හැමදෙනාම ක්‍රීඩාශීලීත්වයෙන් යුතුව මේ උදෑසනදී පිළිගන්නට කැමැති. කොළඹ SSCPT මේ වන විට හරිත වර්ණයෙන් සැරසීගෙන සූදානම්ින් සිටිනවා මේ වසරේ මහා ක්‍රිකට් ගැටුම්වල නිල සමාරම්භයේ සලකුණු කිරීම සඳහා. කොළඹ තර්ස්ටන් විද්‍යාලීය කණ්ඩායම සහ ඉසිපාතන විද්‍යාලීය කණ්ඩායම අතර 56 වන සහෝදරයන්ගේ සටන සඳහා සියල්ල සූදානම්. මේ වසරේදී සත්කාරක දායකත්වය තර්ස්ටන් පාර්ශ්වයෙන් ලබා දෙද්දී කෙසේ වෙතත් රූපමය සත්කාරකත්වය සඳහා අපි සියල්ල මේ වන විටත් පිඹුරු පක්ෂක සහ ඔබ වෙනුවෙන් සූදානමින් අපි ආරාධනය කරනවා ලෝකේ පුරා විසිරී පැතිරී සිටින ආදී ඉසිපතන පුතුන්ට එත් එක්කම ආදී තර්ස්ටන් විද්‍යාලීය පුතුන්ට මෙන්න ඔබේ දෙවිදුහල් අතර පැවැත්වෙන සහෝදරයන්ගේ සටනේ 56 වන දිග හැරීමේ සජීවී නිල විකාශය ආරම්භ කිරීම සඳහා දැන් සියල්ල සූදානම්. අපි කැමැති අද දවසේදී තමන්ගේ පාසල් වෙනුවෙන් මේ මහා ක්‍රිකට් සංග්‍රාම ඉතිහාසය ඒත් එක්ක වර්තමාන තත්ත්වය සහ අනාගත බලාපොරොත්තු වුන්ගේ උපායන් පිළිබඳව යම් දේ සාකච්ඡා කරන්න අද මේ මොහොතේදී මාත් එක්ක මැදිරියේ සූදානම් වෙනවා. ඒ සඳහා කොළඹ තර්ස්ටන් විද්‍යාලය නියෝජනය කරමින් 1983 කාල සමයේ මහා ක්‍රිකට් ගැටුමට තමන්ගේ දායකත්වය ලබා දුන් එවකට ක්‍රීඩකයෙක් වර්තමානයේ කීර්තිමත් ආදී ශිෂ්‍යයෙක් ඒ තමයි දමින්ද කුරේ. අයබන්ද. ඒත් එක්ක මේ අසලින් එන අනතුරුව අප දකිනවා කොළඹ ඉසිපතන විද්‍යාලය නියෝජනය කරමින් 1986 සිට 88 මහා ක්‍රිකට් ගැටුම් නියෝජනය කළ ඔහු 88 දී ඉසිපතන නායකයා හැටියට වැඩ කටයුතු කළා. සඳුන් ලූගොඩ අපි බොහොම සාදරයෙන් ඔබ පිළිගන්නවා. ප්‍රේහිතවතුනි ඔබට මතක් කරන්න කාරණාවක් තිබෙනවා. මේ මාච් මැඩ්නස් ආරම්භයත් සමගම සියලු ක්‍රියාන්විතයන් මේ ආකාරයෙන් දිගහැරෙද්දී තරගයට පෙර ආතුව කණ්ඩායම් දෙක පිළිබඳව තත්ත්ව වාර්තාවක් ගණනය කිරීම. ඔවුන් පිළිබඳව නිසි තක්සේරුවක් ලබා ගන්නට පූර්ව කතා බහකට අපි නිරන්තරයෙන් සූදානම් වෙනවා. ඒ සූදානම සඳහා අපට අනුග්‍රාහක දායකත්ව ලබා දෙන්නේ කලස. මිනිකියුස් ඒත් එක්කම කොචිබයිට්ස් මේ තමයි ඔවුන්ගේ මේ හඳුන්වා දෙන අතරතුරදී ප්‍රධානතම ආහාරයන් බවට පත් වෙන විශේෂයෙන් මෙවැනි මහා ක්‍රිකට් තරඟවලදී ඒ තරඟ උණුසුමට තවත් ජීවියක් එක්කාසු කර දෙන්න කසන් සූදානම් වෙනවා. කෘත්‍රිම වර්ණක රසකාරක කල්තබා ගැනීම කිසිවක් නොමැතිව හරි අපූරු සජීවී අත්දැකීමක් ඔබත් එක්ක බෙදා හදා ගැනීම සඳහා අපි රස බලමු. අපිට තව පොඩ්ඩක් වෙලාව තියෙනවා. මම කැමතියි මේ පාසල් දෙකේ ඉතිහාසය පිළිබඳව මදක් අවධානය යොමු කරන්න. කීර්තිමත් ඉතිහාසයකට කීර්තිමත් ශිෂ්‍යයන් රටට ලෝකෙට දායාද කළ පාසල් දෙකක් හැටියට මදක් කෙටිය පාසල් දෙකේ ඉතිහාසය පොඩ්ඩක් මතක් කරගන්න. තර්ස්ටන් විද්‍යාලය ආරම්භ කරන්නේ 1950 ජනවාරි 11 වෙනිදා. එහි ප්‍රථම විදුහල්පතිවරයා වන්නේ බ්‍රිතාන්‍ය ජාතික වූ එර්ල් ෂොප්මන් මහතා. ඒ වශයෙන් තමයි තර්ස්ටන් විද්‍යාලයේ ඉතිහාසය පටන් ගන්නේ. ඒකම ඉසිපතනේ ඉසිපතන විද්‍යාලය ගැන සඳහන් කරනවා නම් අප ඉසිපතන විද්‍යාලයේ මුලින්ම පටන් හඳුන්වලා ලැබුවේ ග්‍රීන්ලන්ඩ්ස් කොලෙජ් කියලා. ඒක ඇත්තටම 1952 රාජකීය විද්‍යාලයේ ප්‍රාථමික අංශයට ළමුන් බඳවා ගැනීමේදී සිදුවෙච්ච ඒ කියන්නේ විශාල ළමයි පිරිසක් තව එළියේ හිටියා. 400කට වැඩි පිරිසක්. ඒකට ඒ 400ට වැඩි පිරිසට පාසලක් වෙනුවෙන් පාසලක් ලබා දෙන්න තමයි ග්‍රීන්ලන්ඩ්ස් නමින් ග්‍රීන්ලන්ඩ්ස් මාවතේ පිහිටි ඉස්කෝලේ ආරම්භ කරන්නේ ග්‍රීන්ලන්ඩ්ස් විදියට. ඒකෙදි ආරම්භක ළමුන් 400ක් හිටියා. ගුරුවරු 7 දෙනා හිටියේ. පළමු ගුරුතුමා ලෙස අපේ පළමු විදුහල්පතිතුමා ලෙස BA කුරුප්පු මහතා පත්වී සිටිනවා. හැබැයි මේ ග්‍රීන්ලන්ඩ්ස් විද්‍යාලයට ශිෂ්‍යයන් බඳවා ගැනීමේ පටිපාටියේදී රාජකීය විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨාංශය සහ ප්‍රාථමික අංශයේ විදුහල්පතිවරුන් දෙදෙනා සහ තර්ස්ටන් විද්‍යාලයේ විදුහල්පති පැදි වෙලා තමයි ඒ තුන් දෙනා තමයි මේ ළමුන් බඳවා ගන්නේ. ඒ කියන්නේ ආරම්භයේ නම් සහෝදරයෝ. ආරම්භයේ නම් සහෝදරයෝ. ඇත්තටම මට ඒක තමයි මෙතන පිළිමුණු ගන්න ඕනලා තිබුණේ. ඒ කියන්නේ මේ අපේ පාසල් දෙක අතරම කියන්නේ අන්‍යෝන්‍ය සම්බන්ධ වෙලා තින්නේ මුල ඉඳන්ම. ඒ සහෝදරාත්මක බව ඊයේ දවසේදී වඩාත් හොඳින් පෙන්වුම් කරන්න ඔබ පාසල් දෙකට හැකියාවක් ලැබුණා. සත්‍යයෙන්ම. ඊයේ දවසේ කොහොමද ඒ සාර්ථකත්වයේ වෙහිකල් පෙරෙන්ට් එක පිළිබඳව මේ සාකච්ඡා කරන්නේ? දැන් අවුරුදු කීපයක සිට අපි තීරණය කරා පාසල් දෙකෙන්ම මේක සහෝදරයන්ගේ සටන විදිහට තමයි මේක හඳුන්වන්නේ. ඉතින් දෙගොල්ලන්ම එක පෙරෙඩ්ඩයක් තමයි ගන්න. ඒකෙදී ශිෂ්‍යයන් අතර මනාව සහයෝගය සහ සුවදත්වයේ සහෝදරකම හොඳටම පිළිබිඹු වෙනවා. ඒ කියන්නේ ඒක වර්ධනය වෙනවා. ඒකෙන් අපි ගොඩාක් ලං වෙනවා මේ පාසල් දෙකේම. ඒක හොඳ ආදර්ශයක්. මොකද සියලුම තරඟ වලට මේ ආදර්ශයක් වශයෙන් ගන්න පුළුවන් දෙයක්. ඒ ආදර්ශය මහා ක්‍රිකට් ගැටුම් සමය ආරම්භ කරමින් ලබා දීම පිළිබඳවම ඒ කියන්නේ දැන් පටන් ගන්නකොටම යම් ආදර්ශයක් ලබා දී තිබෙනවා. පාසල් දෙකට එකට එකතු වී මේ සමරන්න පුළුවන් කාරණාවක්. ඊට වඩා තව මොන කාරණාවක්ද නේ? හරි. මම කැමතියි
දැන් මේ වෙනකොට කණ්ඩායම් දෙකේ තත්ත්ව වාර්තාව පිළිබඳව අවධානය යොමු කරන්න. මේ 56 වෙනි දිග යනවා. අපි 55 දී මේ විදිහටම සාකච්ඡා කළා ඔබ පාසල් දෙකේ ආදේශයෙන් දෙදෙනෙක් සමග එතෙක් මෙතෙක් තරඟ 45ක් ජයපරාජයෙන් තොරව නිමව දැක තිබෙනවා. තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම මදක් ඉදිරියෙන් තරඟ 5ක් ජයග්‍රහණය කොට තිබෙනවා. ඉසිපතනය තරඟ 4ක් ජයග්‍රහණය කරන්න සමත් එක් තරඟයක් පවත්වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. 1971 තරඟය 1971 එවකට රටේ තිබුණු දේශපාලන වාතාවරණය නිසා ඒක තරගය අවලං කරන්න ලැබුණා. හරි. කොහොම වුණත් දැන් ඔය කණ්ඩායම් දෙකක් හැටියට පොදුවේ ගත්තාම මේ කණ්ඩායම් දෙකේ පෙළ ගැසීම් නිර්මාණය වන ආකාරය මම කැමති දැන් කණතනියම ක්‍රීඩකින් ඉතිහාසයේ පුරා මේ පාසල් දෙකම ජාතික කණ්ඩායමට ජාත්‍යන්තරයට පවා ප්‍රබල ක්‍රීඩකින් හඳුන්වා දුණු පාසල් දෙකක්. ඒ නිසා ඒ ක්‍රීඩකින් ඒ කාල සමයේදී දක්වපු දක්ෂතා විශේෂයෙන් අරගෙන බැලුවම ඒවා වෙනම අපිට සාකච්ඡා කරන්න පුළුවන් අවස්ථාවක් හරියි. ඒ නිසා පුද්ගලික දක්ෂතාවයන් පිළිබඳව මදක් අවධානය යොමු කරනවා නම් මේක තමයි වෙලාව කොහොමද ඉතිහාසයේ නම් කාරණා සිද්ධ වෙන්නේ කියලා. දැන් ඉතිහාසය කියලා කිව්වම මම කැමති පාසල් දෙකෙන් බිහිවුණු ප්‍රබලතම ප්‍රවීණතම ක්‍රීඩකයන් පිළිබඳව මදක් ඔබ දෙදෙනා හඳුන්වා දීමක් කරනවා. ට්‍රස්ට් විද්‍යාලය පැත්තෙන් ගත්තොත් නිරෝෂන් බණ්ඩාරදිලකව සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම හේමන්ත බෝතේජු ලහිරු ගමගේ ඒ තුන්දෙනාම ශ්‍රී ලංකා පිළ නියෝජනය කරනවා. ඒ අතරතුරේදී මට මොහොතක් දෙන්න අප දකිනවා දැන් තීරය මත හොඳම පුද්ගලික තනි ඉනින් වාර්තා වුණු ආකාරය සමන් නිශාන්තගේ තමයි තාමත් වාර්තාව සතුව තිබෙන්නේ නොබිදුණු වාර්තාවක් හැටියට. එතකම ඉසිපතනේ දිහාවෙන් කොහොමද ප්‍රබල ක්‍රීඩකින් සෑහෙන ප්‍රමාණයක් නිර්මාණය කරපු පාසලක්? සත්‍යකීම. තාමත්ම දැවන්ත චරිත මට හඳුන්වා දෙන්න පුළුවන්. මම මුලින්ම කියනවා නම් අපේ හිටපු ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නියෝජ්‍ය පොලිස්පති පර්ණාතල මහතාව අපි හඳුන්වලා දෙන්න ඕනේ. අවිවාදයෙන්ම ඔහු 1970 අපේ පාසල කැප්ටන් කියන්නේ නායකත්වයේ දරුවා ජයන්ත පර්ණාතල මහතාව 1977 ඔහු ශ්‍රී ලංකා පිළ නියෝජනය කරා. ඒ වගේ ඊට පස්සේ අශෝකද සිල්වා මහත්මයා තාමත්ම ලංකා විශිෂ්ටතම තරග තීරක විදුසුවරයෙක් සහ තීරකවරයෙක් එතුමා හඳුන්වා දෙන්න ඕනේ 80 දශකයේ ලංකාව නියෝජනය කරා. SH කරණයින් මහත්මයා ඊට පස්සේ සංජීව වීරසිංහ ශ්‍රී ලංකාව මෙතෙක් බිහිවෙච්ච ලාභාල්තුම ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩකයා 1985 ශ්‍රී ලංකාව නියෝජනය කරන ඊට අනුවන් සොයිසා සුරේෂ් පෙරේරා වගේ දක්ෂ ක්‍රීඩකයන් ශ්‍රී ලංකාව අපේ විද්‍යාලය තුලින් නියෝජනය කරන ඒ වගේ මට තව පොඩි හැඳින්වීමක් ගන්න අශාන්ත දෙමෙන් අරවින්ද සිල්වා අසංක ගුරුසිංහ එවැනි ක්‍රීඩකයන් අපේ පාසලේ මේ ප්‍රාථමික අංශයේ ඉඳලා වෙනත් පාසල් වලට ගිය ක්‍රීඩකයන් ලෙස හඳුන්වා දෙන්න පුළුවන්. හොඳයි. ඒ අතරතුරදී අපි දකිනවා දැන් ඉතිහාසයේ නම් කොහොමද ක්‍රීඩකයන් තමන්ගේ පන්දි ඇරීමේ දක්ෂතාව පෙන්වන්න කොට තිබෙන්නේ කියන කාරණාව. කඩළු 7ක් දවා ගැනීම තමයි මේකට මේ වார்த்தාවට හිමිකම් කියන්නේ තර්ස්ටන් විද්‍යාලයේ පාර්ශ්වයෙන්. ජයජීව කරුණාරත්න 1992 ඌ කඩළු 7ක් ලබා ගන්නවා. ලකුණු 29කට. ඔය 90 ගණන් වල මම හිතන්නේ තර්ස්ටන් විද්‍යාලයේ එක දිගටම සෑහෙන ජයග්‍රහණ වලට හිමිකම් කියපු කාලයක්. 1990 91 92 වසර 3ම පිටම අප තරඟ ජයග්‍රහණය කරනවා. එතනින් තමයි ඔබ කණ්ඩායම ලොකු පිම්මක් ලබා. සෑහෙන ලොකු ප්‍රගතියක් නේ. ඔය පරතරය 5ට 4ක් හැටියට තියාගැනීමේ ප්‍රධානතම තැන තමයි 90 ගණන් වල ආරම්භය. හරියට. හැබැයි දැන් අපි දකින්න කාරණාවක් තමයි අරගෙන බැලුවාම පළමු කියන්නේ තමන්ගේ පාසල් වල ප්‍රධානතම පාසල් තරගමාලාව අරගෙන බැලුවාම සෙසු කණ්ඩායම් එක්ක ගණනය කරලා බැලුවාම ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම මම මේ පක්ෂග්‍රාහී වෙනවා නෙමෙයි අපි දන්න කාරණාවක් නිසා. ඔවුන් තරඟවලදී පෙර තරඟවලදී හොඳ මට්ටමක ඉන්නවා. හැබැයි මහා ක්‍රිකට් ගැටුමට එනකොට සමහරවිට ඕනට වඩා පියවරක් දශමයක් පිටිපස්සෙන් ඉන්න තර්ස්ටන් විද්‍යාලයේ හැම ඕන් පරාජයටපත් වෙනවා. මේක මානසික ප්‍රශ්නයක් නේ. කියන්නේ මානසිකව හදාගත්ත කාරණාවක්ද මොකක්ද ඉසිපතනට වෙන්නේ? අවශ්‍යම මම දකින්නේ ඒක කියන්නේ ක්‍රීඩකයෝ මම හිතන්නේ මේ මහා තරඟයට යනකොට සියලුම නායකයෙක්ගේ ඉඳලම සියලුම ක්‍රීඩකයන්ට විශාල පීඩනයක් ප්‍රෙෂර් එකක් එනවා. ඒක උන් හරියට කලමනා කරගන්න තැන තමයි පොඩ්ඩක් එතන අපි හදා ගන්න ඕනේ. නැත්නම් උන්ගේ දක්ෂතාවයේ අඩුවක් නෙමෙයි ඔබ කිව්වා වගේම උන් සියලු දෙනාම දක්ෂයෝ. අර මහා තරඟයේදී ඒට සාර්ථකව මුණ දෙන විදිය තමයි අපි පොඩ්ඩක් එතනදී පිළිදියුණු කරගන්න ඕනේ. දැන් ඕක ඔහොමම ඔය ප්‍රශ්නේ ඔය පිළිතුරු අනිත් පැත්තට හරව ගන්න පුළුවන් තර්ස්ටන් විද්‍යාලයේ කම. ඒ කියන්නේ ඕන් මහා තරඟයට එනකොට මානසික තත්ත්වය හොඳට හදාගෙන හොඳ සැලැස්මක් ඇති වෙනවා වගේ අදහසක් තියෙනවද මේකදී? එහෙමම නෑ. මම හිතන්නේ අපි තරගයෙන් තරගයට තමයි අපි සාමාන්‍යයෙන් අපේ ප්ලෑන් කරන්නේ. මොකද අපි මහා තරගයේ තවත් තරගයක් විදිහට තමයි දකින්නේ. මම හිතන්නේ එහෙම කරාම අර ක්‍රීඩකයන්ට තියෙන පීඩනය ගොඩක් අඩු වෙනවා. හරි. බලමු
කොහොම වුණත් කලින් තිබෙන ගණන් පිළව කලින් තිබෙන වාර්තා පෙර ඇගයීම් ඒ සියල්ල එදා දවසේ කාරණාවට යටත්. ඒ නිසා අදත් හෙටත් දිගහැරෙන මේ 56 වන සහෝදරයන්ගේ සටනේ ප්‍රතිඵලය කුමක් වේද? කුමක් සිද්ධ වුණත් සජීවීව කිසිවක් මග නොහැරෙන රූපරාම ඔබත් එක්ක බදා හදාගෙන බලාපොරොත්තු තිබුණා. ක්‍රසන්ට් තමයි අපේ අනුග්‍රහකී. මම කැමති ඔබත් මේකේ මදක් රස විඳිනවා නම් මොකද අපිට රස විඳින්න රස විවේකයක් හම්බ වෙන නිසා. මද විරාමයකට යමු. ඊට පස්සේ නැවත තවත් මුල ගෙහෙමු. Elephant House Milk නැවතත් ඔබ අතරමැදට Crunchy munchy. Fiery Kochi. Crescent Kochi Bites. Try it. Love it. The original Kochi Bites only from Crescent. Drift in search of happiness. Fashion inspired by emotion. Glitz, the fashion destination. එක දවසක් අද නම් කතා කරනවා මම. Hi. සමහර නෙට්වර්ක් අන්ලිමිටඩ් කිව්වට කතා කරන්න පුළුවන් ඇන්ලිමිටඩ්ද? ලක්ෂ 130කට වැඩි ශ්‍රී ලංකාවේ විශාලතම ඩයලොග් පවුලට ලිමිට් නැතුව කතා කරන්න. ඩයලොග් බ්ලාස්ටර් අන්ලිමිටඩ්. රුපියල් 7 සිට දෛනික සති සහ මාසික ප්ලෑන්. ඇක්ටිවේට් කිරීමට #678# ඩයල් කරන්න. ඔයත් මූවී එක බලන්න එනවද? කොච්චි සැරට. කට ගැස්සෙන. Crescent Kochi Bites. Kochi Bites නම් Crescentම තමයි. Six Nations Rugby 2019. 15 matches, 6 action-packed weekends. 2nd February to 16th March, live and exclusive on Dialogue Now, channel number 1. Dialogue Television, Sri Lanka's #1 television experience. chocolate layer තුනක් මැදි කරගත් බිස්කට් කැබලි වලින් වට වූ Elephant House Wonder Choc Shock ෆන් එකේ next level එක. The choice of every Sri Lankan. No limit. Eeny, meeny, miny, mo. Cheesy treats, we want more. Crescent Mini Keeps. Try it. Love it. The original Mini Keeps only from Crescent. Eeny, meeny, miny, mo. Cheesy treats, we want more. Crescent Mini Keeps. Try it. Love it. The original Mini Keeps only from Crescent. අනුග්‍රහයෙන් තමයි මේ පූර්ව කතා භාවවත් එක්ක බෙදා හදාගන්නේ. මම කැමතියි ඔබ දෙදෙනාගේ ප්‍රතිචාරයක් එම හම් වෙනවා නම් මොකද හිතන්නේ මිනිකියුස් පිළිබඳව කොච්චි බයිට්ස් ගැන? තමයි ප්‍රණීත ආහාරයක්. ඒකල අද දහවලටත් ගැලපෙයි. දහවලටත් ගැලපෙනවා. හරි. එහෙමනම් දැන් අපි කතාවට එමු. අපි හඳුනා ගන්න සූදානම් වුණේ මේ කණ්ඩායම් දෙකේ දැන් තරුපන්ති ක්‍රීඩකයින් ඉන්නවා.
මේ හඳුනා ගැනීම අහවලා මෙන්න මෙහෙමයි මෙන්න මේ ක්‍රීඩකයා මෙන්න මෙහෙමයි හඳුනා ගැනීම තරග නරඹන්නට පෙර ආතුව ඔබටත් බොහොම වැදගත් කාරණාවක් බවට පත් වේ. අපි ඒ චාරිකාව පටන් ගමු තර්ස්ටන් විද්‍යාලයේ පැත්තෙන්. දමින්ද කොහොමද නායකයාගෙන් පටන් ගමුද අපි පෙරහැර? ඔව්. තර්ස්ටන් විද්‍යාලයේ 56 වෙනි මහා සංග්‍රාමයේ නායකයා වශයෙන් කටයුතු කරන්නේ සඳරු ඩයස්. ඔහු මේ වෙන විට කඩලු 59ක් දබාගෙන තිබෙනවා තරඟ 15 ඇතුළත. එයට කඩලු 5ව 7 වතාවක් ඔහු ලබාගෙන තිනවා. කඩලු 5ව 7 වතාවක් ලබාගෙන තිනවා. හතරකදී කඩලු 5 බැගින්. ඔව් එය බොහොම ඉහළ දක්ෂතාවයක් වශයෙන් නම් කරන්න පුළුවන්. ඒ වගේම මේ ඉන්නේ සඳරු. හරි. එතකොට කඩලු 10 බැගින් 10 බැගින් ලබාගෙන නැහැ. කඩලු 5 බැගින් තමයි 7 වතාවක් ලබාගෙන තිබෙන්නේ. වමත් දගපන්දිය. පිට දගපන්දිය වගේ. මේ මට මතකයි ගිය වසරේදීත් ඔහු ඉතාමත්ම හොඳින් මේ මහතරගයේදී පන්දියේ කාර්ය නිරත වී සිටියා. ඉතාමත් හොඳ රිද්මයක් තියෙන ක්‍රීඩකයෙක්. ඔහුගේ අර බොඩි ලැන්ග්වේජ් එක දිහා බැලුවම මම හිතන්නේ ඉසිපතනයටත් තර්ස්ටන් ක්‍රීඩකයන් පිළිබඳව කතා කිරීමේ කිසිම තහනමක් නැහැ. මොකද සහෝදරවරුනේ. යම් කිසි ක්‍රීඩකයෙක් පිළිබඳව යමක් දැක්කොත් ඒ පිළිබඳව අපි සාකච්ඡා කරමු. ඒත් එක්කම කණ්ඩායමේ තවත් ප්‍රබලම තුරුම්පුව හැටියටද මම විශ්වාස කරනවා ජයවියන් මහවිතානෝ ගිය වසරේ ශතකලාභී පිටිකරුවා. ගිය වසරේ ශතකලාභී පිටිකරුවා. නමුත් ඔහුගේ යම් කිසි පසුබෑමක් මේ වසරේ දකින්නවා. අපි ජයවියන් මහවිතාන තාක්ෂණය අතින් ඉතාමත් පරිපූර්ණ ක්‍රීඩකයෙක් වශයෙන් නම් කරන්න පුළුවන්. ඔහුගේ තාක්ෂණය ඉතාමත් ඉහළයි. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා ඔහු මේ මහා තරඟෙදිත් ගිය වසර වගේම ඒ දක්ෂකම කරන්න හැකි වේවා කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒක එහෙම කරන්න හැකියාව ලැබුණොත් ඒකත් හොඳ විශිෂ්ට වාර්තාවක්. තරග දෙකකදී ශතක දෙකකට කොහොමද මහා ක්‍රිකට් තරගයක ශතකයක් කියලා කියන්නේ ක්‍රීඩකයෙක්ගේ ලොකු හුයිනයක්. ඔහු අවුරුද්දක් පුරා පෙරම් පුරනවා මේ ගමන වෙනුවෙන්. මම හිතන්නේ ජයවිහන් මේ අවුරුද්දෙත් ඒ වෙනුවෙන් පිඹුරුපත් සකසමින් ඉන්නවා ඇති. ඒ අතරතුරේදී සඳුන් ඉසිපතන විද්‍යාලය ප්‍රබල ක්‍රීඩකින් රසක් මේ වතාවේ කණ්ඩායම නියෝජනය කරනවා. මේ දවසේ අපිට ඇත්තටම කියනවා නම් හොඳ බැලන්ස් සයිඩ් එකක් තිබෙනවා. ඒකේ මම නායකයා ගැන විශේෂම සඳහන් කරන්න ඕනේ මදුෂික සඳරුවන්. ඔහු තර්ස්ටන් විද්‍යාලයේ නායකයාත් අතර සමානකමක් තියෙනවා. ඔවුන් දෙදෙනාම වමත් දඟපන් යවනවා. ඔව්. වමත් අමතට දත්ත න්‍යායෙන් ඉන්නේ දැන්. ඒක හොඳයි. දෙන්නම එක විදියට එකම ස්ටැචර් එකේ තමයි ඉන්නේ. ඉතින් ක්‍රීඩා පිටිහරමේත් ඔහු ලකුණු 200කට ආසන ලකුණු 200කට වඩා මතක් වැඩියෙන් ඔහු ලබාගෙන තියෙනවා. තාමත් හොඳ දඟපන්දු යවන්නේ අපිට අනාගතයේ. අපි හැබැයි තාමත් දකමින් ඉන්නේ එදා ජයවිහන්ගේ ඉනිම නිර්මාණය වුණු ආකාරය පිළිබඳව. ඒ තාමත්ම විශිෂ්ට ඉනිමක් ඔහු අවශ්‍ය කරන මොහොතේදී අවශ්‍ය පහරවල් කරා යමින් කියන්නේ තර්ස්ටන් විද්‍යාලයට සෑහෙන බලාපොරොත්තුවක් එක්කාසු කළ ඉනිම බවට ඒ පරිවර්තනය වුණා. මම හිතන්නේ අපි ගිය වසරේ සජීවී අත්දැකීමේදී ලෝකෙටම පෙන්වුවා කොහොමද මේ ඔහු ඉනිම නිර්මාණය කළ ආකාරය පිළිබඳව. මේ මතකයේ තමයි දිගහැරගන්නේ. ඒ අතරතුරේ තමයි අපි කතා බහ කරමින් හිටියේ ඉසිපතන නායකයා පිළිබඳව. මදුෂික සඳරුවන්. තව කතා කරමු ගැන. ඔව් සඳරුවන් කියන්නේ ඔහු ක්‍රීඩකයෙක් වශයෙන් ඉතාමත්ම කියන්නේ දැඩි මානසිකත්වයක් තියෙන එක්කෙනෙක්. එයාට ඕන ප්‍රෙෂර් එකක් ගන්න පුළුවන් ක්‍රීඩකයෙක්. මම එයාව දකින්නේ මොකද එයා අවුරුදු 5 වසරේ වරණලාභී ක්‍රීඩකයෙක්. ඉතින් ඔහුට අත්දැකීම් බොහෝ තියෙනවා. ඔහු දන්නවා කොහොමද කියන්නේ සයිඩ් එකක් කියන්නේ ප්‍රතිවාදී පිළට කොහොමද පන්දු යවන්නේ, ඒගොල්ලන්ගේ මොනවද කළ යුත්තේ කියන එක ඔහුට මන අවබෝධයක් තියෙනවා. නායකයෙක් වශයෙන් ඔහු ඊටාම ඔහුගේ නායකත්වයේ ක්වොලිටිස් ඒ කියන්නේ එයාගේ නායකත්වය හොඳට පිළිබිඹු කරලා මේ දකින්නේ මදුෂික. ගිය වසරේදී පන්දු යීමේ හරි දැන් අර කිව් කාරණාව හොඳින් පේන. දෙන්නාම වමතින් පන්දු යවන, දඟ පන්දු යවන, ඒ වගේම හොඳ හැඩයක්, හොඳ රිද්මයක් තියෙන ක්‍රීඩකින් දෙදෙනෙක්. ඔව්. ඉතින් මම දකිනවා කියන්නේ අපේ නායකයාට ඉතාමත්ම ප්‍රබල අභියෝගයක් කියන්නේ තර්ස්ටන් විද්‍යාලයට මේ වසරේ එල්ල ගන්න පුළුවන් වෙයි කියලා. ඒ කියන්නේ ඔබ කියන හොඳ ඉවක් තියෙන ක්‍රීඩකයෙක්. හොඳ ඉවක් තියෙන. යාට හොඳ අවබෝධයක් තියෙනවා. අවුරුදු 5ක් තිස්සේ අත්දැකීම් බහුල ක්‍රීඩකයෙක්. ඒකම මම අපේ විශේෂිත ක්‍රීඩකයෙක් ඉන්නවා. එයා තමයි රමිදු රත්නායක. ෆ්‍රෙෂර් කෙනෙක්. නමුත් ඔහු ක්‍රීඩා කරන විලාසය ගත්තාම ඉතාමත්ම පරිණත ක්‍රීඩකයෙක් ක්‍රීඩා කරන විලාසයෙන් තමයි ඔහු කරන්නේ. ඔහු තමයි අපේ ඉසිපතන විද්‍යාලයේ ඉන්න එකම ශතකලාභියා. 100 ලකුණු 113ක් ලබා ගන්නවා ලුම්බිනි විද්‍යාලයට එරෙහිව අපි ඒ තරගයේ ජයග්‍රහණය කරනවා. ඒ වගේම ඔහු ලකුණු 96ක් ලබා ගන්නවා ප්‍රින්ස් ඔෆ් වේල්ස් විද්‍යාලයේ. ප්‍රින්ස් ඔෆ් වේල්ස් විද්‍යාලයේ ඉතා ප්‍රබල මේ වෙනට ඉතාම ප්‍රබල කණ්ඩායම. ඉතාම ප්‍රබල කණ්ඩායම. ඔහු ඉතාමත්ම නිවැරදි තාක්ෂණයක පහර දීලා එයා ලකුණු 96ක් ලබා ගන්නවා. විශේෂත්වයේ තියෙන ඔහුට තව අවුරුදු 2ක් ක්‍රීඩා ගන්න පුළුවන්. ඒක අපිට ඉතාමත්ම හයියක් ඉසිපතන විද්‍යාලයට හයියක් එවැනි ක්‍රීඩකයෙක් ඉන්න එක ගැන
ලකුණු මේ වන විට ලකුණු 800 සීමාවට කිට්ටු කරලා තියෙනවා. ඒක එයා කඩලුත් කඩලු 30කට ආසන්න කඩලු ප්‍රමාණයක් ලබාගෙන තුන් ඉරියව්වෙම කැපිපෙන්න තාමත්ම දක්ෂ ක්‍රීඩකයෙක්. හොඳයි. ඔය දකින්නේ අපි මේ සඳහන් කළ රවිදු රත්නායක පිළිබඳව කොහොමුණත් මේ කණ්ඩායම් දෙකම අර පෙර කිව්වා වගේ අපි දකිනවා මේ තරගවාරයේ මෙතුවක් තරගවලට මුහුණ දීලා හොඳින් අත්දැකීම් ලබාගෙන මේ මහ තරගයේ වෙනුවෙන්ම විශේෂ පිඹුරුපත් සකසගෙන තමයි තරගයට ඇවිල්ලා එන්නේ. කොහොමද මෙතෙක් මේ පාසල් ප්‍රධාන ක්‍රිකට් තරගමාලාවේ 19 වෙනි පාසල් ක්‍රිකට් තරගමාලාවේ තමන්ගේ කණ්ඩායම් ඇවිල්ලා තියෙන ගමන සංසන්දනයකට යන්න පුළුවන්ද? ඔව් අපි ඩී අංශයෙන් තරඟ 5ක් අපි අවුට්රයිට් ඉල්ලලා තිනවා. අපි තරඟ දෙකක් පමණයි පළවෙනි ඉනිම පෙරදිලා තින්නේ. අනිත් සියලුම පළවෙනි ඉනිම ජයග්‍රහණය කරලා තිනවා. දැන්ට මම ප්‍රී ක්වාටර් තරඟ වලට ක්වාටර් තරඟ වලට තේරිපත් කරලා තිනවා. සුසුකල් බාගෙන ඉන්නවා. ඒක ලොකු ජයග්‍රහණයක්. ඒතකොට ඉසිපතන විද්‍යාවේ ඉසිපතන විද්‍යාලය මේ වසරේ තරඟ 13කට සහභාගී වෙලා තිබෙනවා. 13න් අපි එක ජයග්‍රහණයක් තියෙනවා. ලුම්බිනි විද්‍යාලයට එරෙහිව විශිෂ්ට ජයක් ලැබුවා. තරඟ දෙකක් පරාජය වුණා. නමුත් ඒකත් ඉතාමත්ම හොඳ සටනක් දීලා තමයි පරාජය වුණේ. ප්‍රින්ස් ඔෆ් වේල්ස් විද්‍යාලයට සහ ගාල්ලේ මහින්ද විද්‍යාලයට. ප්‍රබල කණ්ඩායම් දෙයක්. ඉතාමත් නමුත් අපේ ක්‍රීඩකයෝ ඉතාමත්ම දක්ෂ ලෙස ක්‍රීඩා කරා. නමුත් අවසානාවකට අකුණු සුළු ගානකින් අපි ප්‍රී ක්වාටර් යන්න හම්බුනේ නැහැ. හරි. හැබැයි මම එකයි කිව්වේ පෙර ගණනය කිරීම පෙර ඉලක්කම් ඒ සියල්ල එදා දවසට අද දවසේ SSCPTයේ Tamanගේ හැකියාවත් එක්ක වාසනාවත් එක්ක සිද්ධ වෙන සියල්ලත් එක්ක ඒ සියල්ල යටයි. අපි බලමු මොකද සිද්ධ වෙන්නේ කියලා. තරගය ආරම්භ වෙන්න තව සුළු මොහොතක් ඉතිරිව තිබෙනවා. ක්‍රසන්ට් තමයි මේ වෙනුවෙන් අපට සාදර දායකත්වය ලබා දෙන්නේ මේ පූර්ව කතා බහ ඔබත් එක්ක බෙදා හදා ගන්නට. විශේෂම කාරණා බයනුතෝ කන්න. මොකද කෘත්‍රිම රසකාරක වර්ණක කල්තබා ගැනීමේ ද්‍රව්‍ය ඒ කිසිවක් නොමැති බවට ක්‍රසන්ට් අපට සහතික කරන නිසා. හරි. දැන් එහෙමනම් නැවත තවක් මද විරාමයකට යමු. ඊට පස්සේ තියෙනවා තවත් පෙළ ගැස්මේ බොහෝ කාරණාවත් එක්ක සාකච්ඡා කරන්න. Elephant House Milk නැවතත් ඔබ අතරමැදට කොච්චි සැරට කට ගැස්සෙන Crescent කොච්චි බයිට්ස් කොච්චි බයිට්ස් නම් ක්‍රසන්ට්ම තමයි white chocolate වලින් බටපු දිව නැට වෙන රසය Elephant House Wonderberry fun එකේ next level එක. Stumble upon a surprise. Fashion inspired by emotion. Glitz, the fashion destination. Now, no more fighting for one TV. Make every room in your home a TV room with a Dialog Television Home Bundle. Get your second Dialog Television connection for as little as 500 rupees a month with a saving of up to 50%. Cheesy treats, we want more. Crescent Mini Keeves. Try it. Love it. The original Mini Keeves, only from Crescent. The choice of every Sri Lankan. No limit. Crescent Mini Keeves. Mini Keeves නම් ක්‍රසන්ට්ම තමයි. සහෝදරයන්ගේ සටන 56 වන දිගෑරුම SSCPTයේ සිට සජීවීව දැන් සියල්ල සූ. හැබැයි දැන් අපි දන්නවා මේ මහා ක්‍රිකට් කාල සමය ආරම්භ වෙන්නේ දැන් සම්ප්‍රදායක් හැටියට ඉසිපතන තර්ස්ටන් මහා සටන. ඉතිහාසයේ ඒක එහෙමමද තිබුණේ නැත්නම් මේ මහා සටන නිමා කිරීමේ අන්තිම පියස හැටියටද මේක තිබුණේ? 1980 ගණන් වල මේකට කිව්වේ සමුගැනීමේ තරගය කියලා. මොකද සමහර වෙලාවට මහා තරගයේ අප්‍රේල් දක්වා ගියා. නමුත් පසු කාලෙම අපි තීරුම් ගත්තා අප්‍රේල් එනකොට වැසි කාලය එනවා. නොඑක් ආකාරයෙන් බාධා ඇති වුණා මහා තරගයට. එමු හින්දා අපි මේ තරගයේ පළවෙනි තරගය ඒ විදිහට ගෙනාවා. ඔක පටන් ගන්නකොටම මේ සාකච්ඡාව වෙමින් තිබුණේ මේක මහා ක්‍රිකට් තරගයක්ද පටන් ගන්නවා. දැන් පළවෙනි තරගයේ 1964 නොමෑන්ස් පිටියේදී මේ මැටි සමාන මැටින් එකක් උඩ තමයි ක්‍රීඩා කළේ. ලණුපැදුරක් උඩ ක්‍රීඩා කළේ. අද ජාත්‍යන්තර පිටියකට ඇවිල්ලා තියෙනවා. ලොකු ප්‍රගමනයක්. මේ පටන් ගන්නකොට මහා ක්‍රිකට් ගැටමක් කියලා මේක හඳුනලාද තිබුණේ?
ඇත්තටම කියනවා නම් ඒක ඉතාම සුන්දර අතීත කතාවක් තියෙනවා. ඒ සුන්දර අතීත කතාව පිටුපස්සේ පුළුවන් තරම් කෙටියෙන් කියන්න. ඔව්. දෙවන්ත කාර්යභාරයක් කරපු යුග පුරුෂයෙක් ඉන්නවා. මම අනිවාර්යෙන් කියන්න ඕනේ ඒකේ සම්පූර්ණ ගෞරවය හිමි වෙන්න ඕනේ PM ජයතිලක විදුහල්පතිතුමාට තර්සන් විද්‍යාලයේ ඉවකට හිටපු. අපි පටන් ගන්නකොට 1964 පළවෙනි මැච් එක ගහනකොට මේක තවත් කියන්නේ ෆික්චර් එකේ තියෙන අන්තිම මැච් එක. සාම්ප්‍රදායික තරගයක්. සාම්ප්‍රදායික තරගයක්. හැබැයි ඒ තරගයේ පැවැත්වුවේ තර්ස්ටන් විද්‍යාලය සහ ඉසිපතන විද්‍යාලයේ ෆික්චර් එකේ අන්තිම මැච් එක. ඉතින් විදුහල් දෙකේම ශිෂ්‍යයන්ට මේ තරගයේ පිළිබඳ ටිකක් උනන්දුවක් තිබුණා. මොකද සීසන් එකේ අන්තිම මැච් එක කියන්නේ සයිඩ් එකටත් තිබුණා මේක ඉතාමත්ම හොඳින් කරන්න ඕනේ කියලා. කියන්නේ බිග් මැච් එක නිල නොවන බිග් මැච් එකක් විදිහට තමයි මේක තිබුණේ. නමුත් 1967 PM ජයතිලක විදුහල්පතිතුමා මේ තර්ස්ටන් විද්‍යාලයට පැමිණෙනවා. ඔහු පැමිණෙනකොට ඔහු පැමිණියේ ඒවකට මේ ලාස් අන්තිම මැච් එක ගහන්න සුමානයකට ඉස්සර තමයි එන්නේ. පත්වීම ලබන්නේ විදුහලට. එතකොට මේ පාසලේ ශිෂ්‍යයෝ ඇවිල්ලා එතුමාගෙන් අහනවා සර් අපි මේ වෑන් එකක් අරගෙන පොඩ්ඩක් පොඩියක් දාලා මේ වටේ යන්නද කියලා. එතකොට එතුමාට මේ බිග් මැච් කියන සංකල්පය හිතට එනවා. එතන තමයි මේ බිග් මැච් කියන වචනය මේකට ඈඳින්නේ. ඊට පස්සේ නමුත් ඒක ඈඳුනාට ඔය බිග් මැච් කියන වචනය පටන් ගන්න 1968. මොකද එතකොට ජයතිලක මේ විදුහල්පතිතුමයි එතකොට ඉතින් අපේ රාජපක්ෂ GW රාජපක්ෂ විදුහල්පතිතුමා තමයි ඉසිපතන හිටියේ. ඒ උන් සාකච්ඡා කරලා බිග් මැච් එකක් විදිහට මේක එලි දක්වමු කියලා. හැබැයි මට පොඩ්ඩක් අවසර දෙන්න. ඒකෙදි කරුණු 6ක් ඒගොල්ලෝ සම්බන්ධ කරගන්නවා. ඒ කියන්නේ මේක මේක ඉතාමත්ම වැදගත්. මම හිතන්නේ බොහෝ දෙනෙක් දන්නේ නැති දෙයක්. තර්ස්ටන් ඉසිපතන කියන තමයි අපි මේ බිග් මැච් එක හඳුන්වන්නේ. ඇයි තර්ස්ටන් නම ඉස්සරහට එන්නේ? ඇයි ඉසිපතන නම පස්සට ගියේ? තර්ස්ටන් ඉසිපතන කියන්නේ අපි ගෞරව කිරීමක් වශයෙන්. මොකද 1950 තමයි තර්ස්ටන් විද්‍යාලය ආරම්භ කරන්නේ. 1952 තමයි ඉසිපතන විද්‍යාලය. වැඩිමල් සහෝදරයාට අපි තැන දුන්නා. දීලා තර්ස්ටන් ඉසිපතන කියන විදිහට මේක නම් කරනවා. ඒකම පොදු විදුහල් දෙකටම පොදු සුවේණිය එකක්. නිර්මාණය කරන්න මෙතනට සාකච්ඡා කරගන්නවා. ඒ වගේම සෙන්ට්‍රල් වෙන්යු එකක්. ඒ කියන්නේ පළවෙනි තරගයේ ශ්‍රී ලංකාවේ නෝ මැච්. තර්ස්ටන් විද්‍යාලය. ඒක තර්ස්ටන් විද්‍යාලය ඒකට පුහුණුවීම් කරේ. කෝල්ස් ක්‍රීඩාංගණයේ තමයි දෙවෙනි තරගයේ ක්‍රීඩා කරේ. තුන්වෙනි එක හෙල්ත් ග්‍රවුන්ඩ් එකේ ආයෙත් හතරවෙනි එක කෝල්ස් එකේ. නමුත් මෙතනදී සාකච්ඡා කරගන්නවා අපි මේක නියුට්‍රල් වෙන්යු එකක් එහෙම නැත්නම් සෙන්ට්‍රල් වෙන්යු එකක් අපි මේව කරගමු කියලා. ඒ වගේම දෙපිලේම ක්‍රීඩකයන් ශිෂ්‍යයන්ට වෙන වෙනම ටෙන්ට්ස් සහ ඊට පස්සේ විදුහල් දෙකේම ප්‍රධාන ආයුධ අමුත්තන්ව ගෙන්නලා මේක උතාමත් ග්‍රෑන්ඩ් ස්ටයිල් එකකට උසස් ශ්‍රේණියෙන් කරන්න ඕනේ කියලා මේව කරනවා. අන්තිම කරුණ තමයි 1968 මූලිකත්වයගෙන තර්ස්ටන් විදුහල්පතිතුමා කියනවා මම මූලිකත්වය අරගෙන මම සියලු දේ කරන්නම් කියලා. එතුමා ඒ වගේම ලස්සනට ඒක කරනවා. අපි අපේ පැත්තෙනුත් අපේ විදුහල්පතිතුමා ඒක සම්පූර්ණ සහායක දක්වලා තාමත් ලස්සනට ඒක පටන් ගන්නවා. හැබැයි 1968 තමයි ප්‍රථම වරට SSC මේ කියන ග්‍රවුන්ඩ් එකේ බිග් මැච් එකක් සෙල්ලම් කරන්නේ. බිග් මැච් එක. ඊට ප්‍රථම කවදාකවත් SSC එකේ ස්කූල් මැච් එකක් ගහලා තිබෙන්නේ නැහැ. ඒකත් විශිෂ්ට. ඒ වර්තාවට ඔබ පාසල් දෙකේ හිමිකම් කියනවා වගේම මට පැහැදිලි සහෝදරයන්ගේ සටන මේක වචනයට පමණක් නෙවෙයි. මේක හැබෑවට. ඒ කියන්නේ දැන් ඉසිපතන නියෝජිතයා කතා කරන්නේම තර්ස්ටන් විදුහල්පතිතුමා පිළිබඳව. ඒ ගෞරවය ලබා දීම පිළිබඳව. තර්ස්ටන් පාර්ශ්වයනුත් ඒ කාරණාව එහෙමයි පැහැදිලි. මේ ඇත්තටම සහෝදරයන්ගේ සටන. සහෝදරයන්ගේ සටන 56 වන දිගෑරුම ආරම්භ කිරීම සඳහා කාසිය වාසිය උරග බලන්න පිටීමද සියල්ල සූදානම්. අපි කාසිය වාසිය උරග බලන්න කරට කාසිය වාසිය ගැන කියන්න පෙර අතුව කොහොමද අද දවසේ SSC තනතිරු සමහර අවස්ථාවලදී හිතන්නට බැරි ගෝ වෙනස්කම් සිද්ධ වෙනවා. ඊයේ පෙර වතාවේදී මුණ ගැහිමේදී 55 වෙනිදී හිතපු නැති තීන්දුවකට ගියා ඉසිපතනේ බලමු මේ වතාවේ මොකද වෙන්නේ කියලා. ඒ නිසා පිටියේ වාර්තාව අරගෙන එන්නට ජාත්‍යන්තර ක්‍රීඩක It's the start of the big match season. To start it off is the battle of brothers between Isipathana and Thurstan. As usual, I'm here for the pitch report. Looking at the track at SSC, it looks a bit of a lively wicket, grass covering even right throughout the wicket, and I just hope it just does for the first 40 minutes for the fast bowlers, and it eases off to the batsmen to score plenty of runs. It doesn't look like it's going to take any spin in the at least for the first half of the day. But after that, maybe a bit of spin because it's overhead. It's quite warm and quite hot. And maybe in the last session tomorrow, maybe a bit of spin. But eventually, this will turn out to be a good batting wicket. And the team winning the toss will most probably bowl first. අනුකල වලින් මතක් තමයි කිව්වා. අනයි එහින්දා දන්නවා SSC
ආරම්භක සැසිය මුල් පැය පිටකරවන්ට තරමක භයානක සිදුවීමක්. ඒ උපාය මත තමයි කීවස්තේදී තරග පෙළ ගැසෙන්නේ. උනේ මාර්ගයේ බලාපොරොත්තු ආසී වාසී ජයග්‍රහණය කළොත් අන්තිමවන්න තවුන් සූදානම් තියෙන්නේ. මොකද ඒක තම කියනවා නම් SSC ක්‍රීඩාපිටිය අපි දන්නා විදිහට පළවෙනි පැය තමයි මේක ක්‍රූෂල් කියන්නේ තීරණාත්මකම පැය විදිහට අපි සැලකන්නේ. ඕනම සාමාන්‍යයෙන් ඕනම තන්තිරුවක පළවෙනි පැය ඉතාමත්ම ලයිව්. ඉතින් මේකෙදී කාසිය වාසිය දිනලා තර්ස්ටන් විද්‍යාලය හරි ඉස්පතන විද්‍යාලයේ නායකයා තීරණය කරොත් පන්දු යවන්න ඔවුන් ඉතාමත්ම කියන්නේ විද්‍යානුකූලව නිවැරදිව පන්දුව එල්ල කළ යුතු වෙනවා. අනිවාර්යයෙන් පැහැදිලි. ඒ කියන්නේ මේ වාසිය ඔවුන් විසින් අනිවාර්යයෙන්ම කමන් සප් කරගත යුතු වෙනවා. හැබැයි සියල්ල තීරණය වෙන්නේ කාසියේ වාසිය. මේ කාසිය කාගේ වාසිය පිළිවතාවදී කරන්නේ 56 සහෝදරයන්ගේ සමගයේ ආරම්භය වෙනවින් නායකයෙක් වුණා පිටීමේද ඒ දෙදෙනාට මැදිව හරිත පෙරලා සූදානම් කාසිය වාසිය. බොහොම ස්තුතියි දෙදින තරගයේ කාසිය වාසිය උල්ලංඝා බැලීමේ අවස්ථාව අපත් සමග එකතු වෙනවා අද උදෑසන මෙහි ප්‍රධාන ආරාධිත අමුත්තා හැටියට සහභාගී වන 1961 තර්ස්ටන් විද්‍යාලීය ක්‍රිකට් නායකයා සරත් ජයතිලක ඔහු අසලම සිටින්නේ ඉසිපතන කණ්ඩායමේ නායකයා මදුෂික සඳරුවන් ඔහුට එහා පැත්තෙන් සඳරු ඩයස් තර්ස්ටන් කණ්ඩායම මෙහෙවනවා අද තරගයේ තීරක හැටියට කටයුතු කරන්නේ නල්ලාය දේවරාජන් තුන්වන විනිසුරුවා හැටියට ප්‍රදීප් උදවත්ත කාසිය වාසිය උරගා බැලීමේ අවස්ථාව සරත් කාසිය උඩ දමනවා ඇති මදුෂික ඉල්ලීම කරන්න හෙඩ්ස් ඉල්ලීම ටේල්ස් තර්ස්ටන් කණ්ඩායමට කාසියේ වාසිය හිමි වෙනවා සඳරු අපි සුබ පතනවා ඊටමත් වැදගත් තරගයක් ඔබේ ජීවිතයේ ඔබේ කණ්ඩායමට මොකද හිතන්නේ කාසිය වාසිය ඔව් මං හිතනවා මුලින් පන්දුර පන්දු යවන්න ඇයි කියලා ඇහුවොත් SSC එකේ කොහොමත් පළවෙනි පැය දෙක හොඳට වේගවත් ගන්න බෝල යනවා මං හිතනවා මේ ඊට පස්සේ හොඳ බැටින් කට්ටයක් වෙයි ඒකින් තමයි මුලින් බෝල් ගන්න බලාපොරොත්තු වෙනවා කණ්ඩායමක් හැටියට තරඟවාරයේ තුර සෑහෙන දස්කම් දක්වා තිබෙනවා විශේෂයෙන් තුන්නිරියවේ දක්ෂ ක්‍රීඩකයන් රැසක් ඉන්නවා ඉක්මනින් කියන්න මේ තරඟයට සූදානම පිළිබඳව ඔව් ජයවියන් ප්‍රදීප්ත යොහාන් සජිත පිටිකරුවන් අංශයෙන් ගොඩක් ඉහළින් ඉන්නවා ඒ වගේම බාන්ද ජයසිංහ අවිස්ක කෞශල්‍ය වේගබන්දු වෙනවා ඒ වගේම අයසාර්ෂන් සහ මම දඟබන්දු යවන්න විදිහට ඉන්නවා අපි සුබපතන හොඳ තරඟයක් බලාපොරොත්තු වෙනවා බොහොම ස්තුතියි ඒ තර්ස්ටන් නායකයා සඳරු ඩයස් කාසිය වාසිය පරාජය වුණා නමුත් ඉසිපතන නායක මදුෂික සඳරුවන් මේ තරගයට කොහොම ඉදිරිපත් වේද කියලා කණ්ඩායම වෙනුවෙන් අපි බලාපොරොත්තු වෙනවා සුබපතනවා කණ්ඩායමේ නායකයා හැටියට මොකද හිතෙන්නේ ඇත්තටම කියනවා නම් හොඳ තනතිරුවක් ෆාස්ට් බෝලර්ස්ලට සහ බැට්ස්මන්ලට ඉතාමත් යෝග්‍ය තනතිරුවක් ඉතින් හොඳින් තරගවලින් බලාපොරොත්තු වෙනවා ඒක තමයි කියන්නේ ලකුණු අතර සිටින පිටිකරුවන් රසක් ඉන්නවා කොයි වගේ ලකුණු සංඛ්‍යාවක් පිළිබඳව බලාපොරොත්තුවක් දැන් හිතේ තියෙනවද 250 උඩින් තමයි අපි ස්කෝර් ගන්න බලාපොරොත්තු වෙන්නේ මේ තරඟ වාරයේ පිළිබඳව වචනයක් කියන්න පුළුවන් ද කණ්ඩායම වෙනුවෙන් තරඟ වාරය ගැන කිව්වොත් එක් පූර්ණ ජයග්‍රහණයක් සහ පරිමිත ජයග්‍රහණ 6ක් තියෙනවා ඉතින් එහෙම තමයි අපි බිග් මැච් එකට සූදානම් වෙන්නේ අපි සුබපතන හොඳ තරඟයක් බලාපොරොත්තු වෙනවා thank you කාසිය වාසිය දිනාගත්තේ තර්ස්ටන් නායකයා ඔහු මුලින් පන්දු යැවීමටයි තීරණය කළේ හොඳයි අපි අර බලාපොරොත්තු වෙච්ච කාරණාව ඒ විදිහට මේ කියන්නේ කාසිය වාසිය ජයග්‍රහණය කළ තර්ස්ටන් විද්‍යාලයේ නායකයා තීරණය කරනවා ප්‍රථමයෙන් පන්දු යැවීමේ කාර්යය සඳහා ඒ අනුව තරගයේ ආරම්භ වීමට නියමිත තව සුළු මොහොතකින් ප්‍රථමයෙන් පන්දුර පහර දීම සඳහා සූදානම් වෙන ඉසිපතන කණ්ඩායම අපි බලමු දැන් අපිට බලන්න පුළුවන්කම තිබෙනවා කණ්ඩායම අවසන් තරගයේ නියෝජනය කරන අවසන් 11 දෙනාගේ නාම ලේඛනය කොහොමද පෙළගැස්ම සිද්ධ වෙන්නේ කියන කාරණා. ඒ අතරතුරේදී ඔබට පුළුවන් ඔබේ කණ්ඩායම පිළිබඳව සාකච්ඡා කරන්න සඳ. ඉසිපතන කණ්ඩායමට අපි අවස්ථාව දෙමු මුලින්. මම හිතන්නේ පන්දුවට පහර දෙන්නේ මුලින්ම ලෂාන් අමරසිංහ සහ තෙමිඳු දික්වැල්ල. ඔවුන් දෙදෙනා තාම පරණත ක්‍රීඩකයන්. අපේ ලෂාන් අමරසිංහ තමයි අපි විකට් කීප කළු රකින්න. ගිය වසරේත් ඔහු මහතරගේ නියෝජනය කළා. දැන් එයා අතනම 4 වෙනි වසරේ වර්ණලාභියෙක්. තෙමිඳු දික්වැල්ල ඇවිල්ලා 3 වෙනි වසරේ වර්ණලාභී ක්‍රීඩකයෙක්. ඔවුන් දෙදෙනාම ලකුණු 500කට ආසන්න ලකුණු සංඛ්‍යාවක් ලබාගෙන සිටින තාමත්ම හොඳ පිටුකරුවන් දෙදෙනෙක්. අපේ සංචිතයේ පිටුකරුවන් 6 දෙනෙක් අතරම කියන පිටුකරුවන් 4 දෙනයි බෝලර්ස්ලා 5 දෙනෙකුත් ඉන්නවා තුන්නිරව ක්‍රීඩකයෝ තුන්නිරව දෙනෙකුත් ඉන්නවා ඒ තුන්නිරව ක්‍රීඩකයන් පන්දු යවන්න තුන්නිරව ක්‍රීඩකයන්ද පන්දුවට පහර දෙන තුන්නිරව ක්‍රීඩකයන් විශේෂයෙන්ම රවින්දු රත්නායක කියන්නේ දෙපැත්තම කියන්නේ පන්දුවට පහර දීම සහ පන්දු යැවීම අතරින් තාමත් අති දක්ෂ ක්‍රීඩකයෙක්
ඒ කියන්නේ ප්‍රබල පන්දියවන්නන්ගේ බලයනිය පන්දියවීම පිළිබඳව වැඩි විශ්වාසයක් තබා තිබුණාද මේ වතාවේදී? අපේ ඉතාමත්ම විශ්වාසන්ත පන්දු යැවීම පිළිබඳව විශේෂ උනන්දුවක් දක්වනවා සහ විශ්වාසයක් තියෙනවා. ඒ වගේම අපේ ඕනම ලකුණු ප්‍රමාණයක් හමා යාමට සහ ලබා ගැනීමට හැකි කණ්ඩායමක් පිටිකරුවක් සිටින කණ්ඩායමක් විදිහට මම හඳුන්වලා. හරි. අපි එහෙම බලමු දැන් ප්‍රතිවාදී තර්ස්ටන් විද්‍යාලීය කණ්ඩායමේ පෙළ ගැස්ම කොහොමද නිර්මාණය වෙන්නේ කියලා. ඔබට පුළුවන් මේ ගැන කතා කරන්න. අපේ ප්‍රබලම අවිය වෙන්නේ පන්දු යවන්න. මේ වසර පුරාවටම පිටිකරණයට වඩා දක්ෂතාවය දක්වලා තිබෙන්නේ පන්දුකරණයේ. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ සඳරු ඩයස් සහ අයේෂ් හර්ෂණත් දක්නවතින් පිටදඟ පන්දු යවන්නේ. ඔහු කඩලු 71ක් ලබාගෙන සිටිනවා මේ අවස්ථාව වෙන විට. ඒ වගේම ජයවේයන් මහවිතාරණ දැනට වැඩිම ලකුණු ලාභියා වශයෙන් සිටින්නේ යොහාන් ලියනගේ. ඔහු ලකුණු 500ක් ලබාගෙන තිබෙනවා මේ වෙන විට. හොඳයි. බ්ලැකම් විජේවර්ධන අනුස්මරණ කුසලානේ වෙනුවෙන් තමයි මේ කණ්ඩායම් දෙක මේ වසරේදීත් පෙළ ගැහෙන්නේ. හැබැයි ආසන්න අවුරුදු 19කදී ප්‍රතිඵලයකට යන්නට බැරි වුණු තරගයක්. හැබැයි ඔබ දෙදෙනා කිව්ව එක්තරා කාරණාවක් පිළිබඳව මම හරි සතුටුයි. මේ කණ්ඩායම් දෙකම වැඩි වශයෙන් වග වෙනවා Tamanගේ පන්දියවන්නන් පිළිබඳව. පන්දියවන්නන් දක්ෂතාවය පෙන්වුම් කළොත් මේ දවස් දෙක ඇතුලේ කුමන හෝ ප්‍රතිඵලයකට යන්න පුළුවන් කියන විශ්වාසය මං ගාව තියෙනවා. ඒ මහා ක්‍රිකට් ගැටුම් වල අපට අවශ්‍ය මේ කාරණාව. ජයපරාජයෙන් තොරව නිමවන ඕලාරික තරගයක් වෙනුවට යම් ප්‍රතිඵලයක් තිබුණු තරගයක් කුමන කණ්ඩායම ජයග්‍රහණය කළා. ක්‍රිකට් ජයග්‍රහණය කරන තරග අත්දැකීමක් ඔබට ලබා දෙන්නට සයිබර් අවකාශයේ ක්‍රීඩාවේ ප්‍රමුඛයා හැටියට ThePapare.com සූදානම්ින් ඉන්නවා. අවසන් වශයෙන් මගේ අන්තිම ප්‍රශ්නය. මොකද හිතන්නේ තර්ස්ටන් විද්‍යාලයේ මේ වතාවේ සහෝදරයන්ට එරෙහිව ගිහින් තරගය ජයග්‍රහණය කරන්න පුළුවන්කම තියෙනවා? මම හිතනවා අපිට මේ අවුරුද්දේ වැඩි අවස්ථාවක් තියෙනවා ඒ සඳහා කියලා. එතකොට ඉසිපතනේ හිතන්නේ ඒකේ අනිත් පැත්ත මම ඉසිපතන කියන එකෙක් වශයෙන් මොකද අපේ දක්ෂතාවයන් අතර බැලුවාම ඔවුන් ඉතාමත්ම හොඳ තත්ත්වයක ඉන්නවා. ඔවුන්ගේ මානසික තත්ත්වයක් ඉතාමත්ම හොඳයි. මම හිතනවා අපේ විශිෂ්ට ජයක් අපිට මේ අවුරුද්දේ අත් කරගන්න. හැබැයි මේ වතාවේදී අර කලින් තිබුණු පෙළ ගැස්ම පොඩක් වෙනස් වෙලා තියෙනවා නේද? කියන්නේ මූලික තරඟවලදී මේ වතාවේ ඉසිපතනයට වඩා තර්ස්ටන් විද්‍යාලයේ දක්ෂතාව පෙන්වන්න කළා තියෙනවා. එතනින් හැබැයි ආපහු මහා තරඟයට එනකොට අර ඉදිරියෙන් ඉන්න කණ්ඩායම සමහරවිට පසුබහින්න පුළුවන්. මේ පීඩනය තර්ස්ටන් විද්‍යාලයේ සතුව තියෙනවා. ඒ නිසා නොතිබූ කාරණාවක් හිමි කර ගැනීමේ සියල්ල අහිමි වීමේ වාසනාවක් හැටියට ඉසිපතනයට ඕන නම් මේක ගණන් හදා ගන්න පුළුවන්කම තිබුණා. මොන දේ වුණත් මේ කණ්ඩායම් දෙක සූදානම් වෙන්නවා. Taman වෙනුවෙන් තිබෙනවා නම් යවාසිය සඳහා යම් පිදුරු ගහක් ඒකේ උනක් දෙල්ලෙන්න ක්‍රීඩාවේ හැටි එහෙමයි. අපි බලමු අද SSC තම තීරුව මත 56 වන සහෝදරයන්ගේ සටන දිගහැරෙන්න නියමිතව තිබෙනවා. මේ සාකච්ඡාව සඳහා අපත් එක්ක සම්බන්ධ වුණු අපේ හිතවතුන්ට අපි ස්තුතියි කියන්නට කැමැත්තෙන් ඉන්නවා. විශේෂයෙන් ඔබ පාසල් දෙක නියෝජනය කරමින් පාසල් වල ඉවකට ක්‍රීඩා කරමින් මම දන්නවා පහුගිය සෑහෙන කාලයක් තිස්සේ ඔබ දෙදෙනා ඇතුළු විශාල කණ්ඩායමක් මහන්සි වෙන්න ඇති. අද මහන්සියේ ප්‍රතිඵල නෙළන දවස. ඒ නිසා හැමදෙනාටම ආරාධනය කරන්නේ සහෝදරයන්ගේ සටන සහෝදරාත්මකව නිමා කරන්නට ලංකාවේ කොතන හිටියත් එන්න එතකම ලෝකෙ කොහේ හිටියත් අපි ඔබට ආරාධනය කරනවා එන්න තිරය අභියසට ක්‍රීඩාවේ සයිබර් අවකාශයේ තුල වැඩිම ඉඩකඩක් ඔබට සම්පාදනය කර දෙන ThePapare.com දහවන වර්ෂ පූර්ණයත් එක්ක මේ වතාවේදී සූදානම් වෙනවා. මේ අත්දැකීම ලෝකෙ කොහේ හිටියත් ඔබත් එක්ක බෙදා ගන්න. එහෙනම් කණ්ඩායම් දෙකටම සහෝදරවරුන්ට අපේ සුභාශිංසන තරගය ආරම්භ වෙන තව සුළු මොහොතයි. තරගයට යමු. තරගය පිළිබඳව වගද විස්තර කියන්නට විස්තර විචාරක කුටි අපේ හිතවතුන් කණ්ඩායම සූදානම් වෙනවා. අපි යනවා එතනට ඔබ හැමදෙනාටම ජයග්‍රහණය ප්‍රාර්ථනා කරමු. ආයුබෝවන් සුබ උදෑසනක් ක්‍රීඩාරෝලී වෙනි. තර්ස්ටන් විද්‍යාලය සහ ඉසිපතන විද්‍යාලය අතර 56 වන සහෝදරයන්ගේ සටන කොළඹ SSC ක්‍රීඩා පිටියේදී ආරම්භ කිරීමට සූදානම්. කාසියේ වාසියත් කරගත් සඳරු ඩයස් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ නායකයා ආරාධනා කළ ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමට මුලින්ම පන්දුවට පහර එල්ල කිරීමට දැන් තරගය ආරම්භ කිරීමට සියල්ල සූදානම්. ඉතාමත් පැහැබර කාලගුණ තත්ත්වයක් අද SSC ක්‍රීඩා පිටිය අපට දක්නට ලැබෙනවා. ආරම්භක පන්දු යවන්න විස්තර ප්‍රචාරයෙන් අන්තිම පන්දුවේ තෝරාගෙන තිබෙන්නේ බවන්ත ජයසිංහ මා සමග විස්තර කතනය ගෙනීම සඳහා එකතු වෙනවා හිතවත් සේන නන්දිවීර සුබ දැසනක් සේන සුබ දැසන ජාලය සුබ දැසන තාබර ක්‍රීඩාවලින් විතරනේ විශේෂයෙන්ම අද සුවිශේෂී දිනයක් යන බලන්න තර්ස්ටන් ඉසිපතන මහා ක්‍රිකට් තරගය සාමාන්‍ය මේ තරගයේ තමයි මේ ක්‍රිකට් තරගවාරයේ මහා තරග ආරම්භ මෙන්න ආරම්භක සංඥාව නිකුත් කළ විනිශ්චයකරු මුල්ම පන්දුව 56 වන සහෝදරයන්ගේ සටන ඔෆ් ස්ටම්ප් එකෙන් ඉවතටයි පන්දුව එල්ල කරන්නේ. බවන්ත ජයසිංහ ආරම්භක පන්දු යවන්නේ. මේ තන්දෙල්ලෙන් ප්‍රයෝජනය ගන්නට නම් පිටිකරුවාට පහරවල් එල්ල කරන්නට පුළුවන් සීමාවේ පන්දු යව යුතුයි. මොකද
සාමාන්‍ය අර ෆර්විස් මාරුෆ් කිව්වා වගේ තනතිල්ල පිළිබඳ කතා කරද්දී මුල විනාඩි 40 පැයක පමණ කාලේ තමත් වැදගත් වේගපන්දන පන්දුවේ පැහැය තිබෙන වෙලාවේදී පිටිකරුවාට තර්ජනය කළේ තමයි තමත් වැදගත් වෙන ජාලිය. ආරම්භක පිටිකරුවන් දෙදෙනා මන්දීප ගුණසේකර සහ තෙබිදු දික්පැල්ල ආරම්භක පිටිකරුවන් දෙදෙනා හැටියට ක්‍රීඩා පිට පැමිණ තිබෙන. නැවතත් ඔෆ් ස්ටම්ප් එකේ නිවත තරමක් දෝලනයක් ඉන්සුග පන්දුවක් බවට පරිවර්තන වෙන අයුරක් දක්නට ලැබුණා. එතන ජාලිය මේ තනතිල්ලේ හැසිරීම සහ වාතයේ තෙතමනය නැත්නම් ආර්ද්‍රතාවය කියලා අපි කියනවා. ඉතින් විශේෂී සාමාන්‍ය මේ තනතිල්ලේ උදෑසන කාලයේදී පන්දු යවන ඉතාමත් යෝගේ පන්දුව යවන්න පන්දුවෙන් ප්‍රයෝජන ගැනීම තමයි වැදගත් වෙන්නේ. ළඟ දෝලනය ඒකම පන්දුව පතිතලා වේගීන් පිටිකරුවාට එම මේ සියල්ලක්ම තර්ජනය කෙල කරන්නට නම් පිටිකරුවාව හැකිතරම් ඔහුට පාරවල් එල්ල කිරීමට පන්දු යවම තමයි කළ යුතු. බලමු බවන්ත. හොඳ පන්දුවක් යෝක පන්දුවක් එල්ල කරන්නේ බවන්ත මන්දීපට එරෙහිව. ඒ වගේම සාමාන්‍ය සම්ප්‍රදායකම අපි දන්නවා කියන මේ මුල් පැය තුල SSC ක්‍රීඩා පිටේ වේග පන්දුවට වාසිදායක කියන මතයක් තිබෙනවා. නෑ නේ ඒක මතයක් වුණත් ඒක ඔප්පු වෙලා තියෙන නිසා තමයි මතය සත්‍යයක් වෙලා තියෙන්නේ. ජාලිය අතරම අපි දැක්ක ඒ පන්දුව යවද්දි ගෝණයේ දෝලණය වුණා. ගෝණයේ එකවරම පිටිකරුවා තුලට පන්දුව ගියා. අවසන් මොහොතේ තමයි පිටිකරුවා දැක්කේ පන්දුව තමගේ පාද අසල පරිදි වෙන යෝකලෙන්ති. ඉතින් මම හිතන හොඳ පන්දුව බාර ගැනීමක් අවස්ථාවේ මන්දීප කරේ. ස්විප් ක්‍රීඩකයන් දෙදෙනෙක් යොදවා තිබෙනවා බවන්ත පන්දුව යවන විට. නැවතත් ඔෆ් ස්ටම්ප් එකේ නිවතද ඔහු ඉලක්කය හඳුනාගෙන තිබෙනවා. අවුට්සයිඩ් ඔෆ් ස්ටම්ප් තමයි ආරම්භක පන්දුවේ සිටම ක්‍රියාත්මක කරන්නේ බවන්ත. තවත් පිටිකරුවා ආසන්නයට පන්දුව එල්ල කිරීම තමයි වැදගත් වන්නේ. විශේෂයෙන්ම වුණා ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් රඳවා තිබෙනවා. ගලි ක්‍රීඩකයෙක් ඉන්න මේ හැම දෙනාගෙන් බලාපොරොත්තුව කඩුල්ල පිටිපස්සේ කඩුල රකින්නාට හරි ස්ලිප් ක්‍රීඩකයා දෙදෙනාට හරි ගලි ක්‍රීඩකයාට උඩ පන්දුව ලබා ගැනීම. 2019 වසරේ මහා ක්‍රිකට් තරඟ ආරම්භය අද සටහන් කළා ICC ක්‍රීඩා පිටියේ කොළඹ තර්ස්ටන් විද්‍යාලය සහ ඉසිපතන විද්‍යාලය අතර 56 වන සහෝදරයන්ගේ සටනත් සමග නවතත් ඔෆ් ස්ටම්ප් එකෙන් ඉවතටයි පන්දුව යොමු කරන්නේ බවන්ත ජයසිංහ. හොඳින් පන්දුව අධ්‍යයනය කරනවා. ආරම්භක පන්දුවරේදී පිටිකරුවා හොඳින් පන්දුව අධ්‍යයනය කරමින් නිදැල්ලේ හරින්. මේ තමයි පිටිකරුවා කළ යුත්තේ. පන්දුව යවන්න මහන්සි වන ආකාරයෙන් ඔහුගේ කාලය වැය කළා. පන්දුවේ පැහැ අඩු කරන්න නම් අනවශ්‍ය පාරවල් වලට යා යුතු නැහැ. ඉතාමත් හොඳින් මන්දීපය හඳුනගෙන තිබෙනවා. මේ තමයි කළ යුත්තේ. පන්දු පහක් තුල එකදු ලකුණක් හෝ ලබා දුන්නේ නැහැ මන්දීපට එරෙහිව බවන්ත ජයසිංහ. හොඳ පන්දුවක් අවසන් පන්දුවට මේ පන්දුවේ එක් ලකුණක් ලබා ගන්නවා. අය අනුව 56 වන සහෝදරයන්ගේ සටනේ මුල්ම ලකුණක් කර ගන්නවා මන්දීප. ප්‍රථම පන්දු ඔබරේ නිමාව ඉසිපතන විද්‍යාලයේ ලකුණු එකයි කිසිවකු නොදෙන. එලිෆන්ට් හවුස් මිල්ක් නැවතත් ඔබ අතරමැදට. නව පන්දුවරේ ආරම්භ කිරීමට සූදානම් වන්නේ අවිෂ්ක කෞශල්‍ය. තර්ස්ටන් විද්‍යාලයේ දෙවන ආරම්භක වේග පන්දු යවන්න. අවිෂ්කරණෝත් ජාලය ස්ලිප් ක්‍රීඩකයන් මෙවර 30 දෙනෙක් ඇඳවා තිබුණා. මීට පෙර හිටිය ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනයි. අනිත් අන්තයෙන් පන්දු යවද්දී බොහෝ ඊට අමතරව ගලී ක්‍රීඩකයෙක් ඉන්නවා. ඉතින් මේ ආකාරයෙන් පිටිය සකස් කරලා තිබෙන්නේ මේ දෝලනයෙන් ප්‍රයෝජන කරගෙන තනතිල්ලෙන් ලැබෙන සහයෝගය. ඉතින් ඒ සහයෝගයෙන් ප්‍රයෝජන ගන්නට නම් බලමු අවිෂ්කට හැකියාවක් ලැබෙද පිටිකරුවාට තර්ජනාත්මක පන්දු යවන්න. නැවතත් අවස්ථාව උදා කරගන්නේ මන්දීප. මේ අවිෂ්ක කෞශල්‍ය තරඟ 10කදී කඩලු 5ක් බිඳ දමා තිබෙනවා. හොඳම පන්දු යෑම ලකුණු 16කට එක් කඩුල්ල. මන්දීප අවසන් පන්දුවට ලකුණක් ලබාගත් නිසා යලිත් ඔහුටයි අවස්ථාව ලැබී තිබෙන්නේ. පිටේ කෙලවරක වැඩි පන්දුව ඇදිනවා. තර්ඩ් මෑන් කලාපයෙන් 4 සීමාව වෙත 4 සීමාව ආසන්නයේදී පන්දුව නතර කරනවා. බොහෝ විට විනිශ්චයකරු විමසීමක් කරයි. නමුත් පන්දුව රකින්නාගෙන විමසීමක් සිදු කරන ආකාරයක් අපිට දක්නට ලැබුණේ නැහැ. දීපාල් ගුණවර්ධන සහ
රවීන්ද්‍ර කොට්ටහච්චි යන දක්ෂ පළපුරුදු විනිශ්චයකරුවන් දෙපළ මේ තරගයේ විනිශ්චය කරන්නේ. මේ පිටේ කෙළවරක වැදී ගලි ක්‍රීඩකයාගේ දකුණු පසින් පන්දුව ඇදියන්. මොකද රූපවාහිනී විනිශ්චයක් නැහැ ඒ අවස්ථාවේදී. ලකුණු දෙකක් මන්දීපට. ඒ අනුව මුළු ලකුණු සංඛ්‍යාව ඉසිපත්තන විද්‍යාලයේ ලකුණු 3යි. ලකුණු 3 මාත් කරගෙන තිබෙන්නේ මන්දීප. මන්දීප ගුණසේකර ඔහුගේ සම්පූර්ණ නම. මේ පන්දු යවන්නේ ආවිෂ්ක කෞශල්‍ය. උඩ පන්දුවක් ගිලිහි යන ආකාරය දක්නට ලැබෙනවා. යලිත් වරක් තර්ඩ් මෑන් කලාපයේ පන්දුව ඇදීන විට ලකුණු දෙකක් කරා පිටිකරුවන් පැතිමාරු කරගන්න. ආසන්න අවස්ථාවක්. මේ දෙවන පන්දුවරේ උඩ පන්දුව ගිලිහි යන්නේ. නිමේෂ් උඩ පන්දුව අතහැරව ක්‍රීඩකයා විශේෂයෙන්ම ඒ අවස්ථාවේදී අපි මුලින්ම කතා කරා ජාලිය අනිවාර්යෙන් මේ කලාපයෙන් තමයි උඩ පන්දුව එන්නේ. මෙන්න අත්තටම ආපු උඩ පන්දුව අවස්ථාවේදී උඩ රැකගත හැකිව තිබු උඩ පන්දුවක් නිමේෂ් අතින් පළමු කඩුල්ල දවගෙන තිබු අවස්ථාව ගිලිහ යනවා. වාසනාවන්ත ක්‍රීඩකයෙක් බවට පත් වෙනවා මන්දීප ජයසිංහ. පාර එල්ල කිරීමේදී මගේ පිටේ පිටතාග්‍රයේ වැඩි පන්දුව ගලී සාස් ස්ලිප් අතරින් ඇදීනට ඔහුගේ අතේ වැඩි පන්දුව ඇදී ගියේ. විශේෂයෙන්ම මේ උඩ පන්දුව අර ඉංග්‍රීසි කතාව තියෙන කැචස් වින් මැචස් කියලා. තා හොඳ පන්දුවක්. ඉතාමත්ම හොඳ පන්දුවක්. උඩ පන්දුවක් ගිලිහි යාමේ අනතුරුව තාර්ජනාන්විත පන්දුවක් එල්ල කරනවා ආවිෂ්ක කෞශල්‍ය. අනිවාර්යයෙන්ම අපි විශේෂයෙන්ම බලමු පුනරූපණය මේ ආකාරයෙන් ඉතාමත් හොඳින් පන්දුව පිටිකරුවාට ඉදිරියේ පතිත වී දෝලණය වෙන අවුට්ස්විංග් පන්දුවක් හැටියට එහිදී පිටිකරුවා පිට රුවා දක්වනකොට ඔහු එන මාවත තෝරා බේරා ගන්න නැහැ. පාදයේ තබන්නේ හරියට මැද ඉන්න කෙලි. ඔහු පායිනට එපිටින් පායින පැත්තට පාදය එමෙ පිටේ ඉන්න පැත්තට පාදයේ තැබිය යුතුව තිබුණේ. නමුත් වාසනාවට වෙන් පිටේ වදින්නේ නැහැ. හොඳ ආසන්න අවස්ථාවක්. අවිෂ්ක හොඳ පන්දුවක්. නැවතත් හොඳ පන්දුවක් එල්ල කරනවා. මැනවින් මේ පන්දුවරය ක්‍රියාත්මක කරනවා ආවිෂ්ක කෞශල්‍ය. තාමත්ම තර්ජනාන්විත පන්දුවරයක් ලකුණු 4ක් ලබා ගත්තා. දවා ගැනීමට අවස්ථාවක් උදා කර දුන්න අවස්ථාවක් වුණ නැතිනම් ගිලිහි ගියා. මේ හැම අවස්ථාවකම මුණ දෙන්නේ මන්දීප. මොකද තාමත් තෙවිඳු එක පන්දුවකට මුණ දුන්නේ නැහැ. ඒකම මීට පෙර පන්දුවරේ බවන්ත මේ ආකාරයෙන් තර්ජනාත්මක පන්දුව ඇව්වෙත් නැහැ. මේ පන්දු 4ම ඉතාමත් හොඳින් මේ යව පන්දුවේ හැටට කියන්න පුළුවන් ජාලිය. තාමත් මැනවින් පන්දු යවනවා. ආවිෂ්ක කෞශල්‍ය. නැවතත් පසු පාදයට ගොස් පන්දුවක ගලී කලාපයෙන් පන්දු යොමු කරනවා ඩීප් තර්ඩ් මෑන් වෙත. පහසුවෙන් මේක ලකුණක් අත් කර ගන්නවා මන්දීප. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 6යි. දැන් මේ 56 වෙන සහෝදරයන්ගේ සටනේ මුල්ම පන්දුව පිළිගැනීමට සූදානම් තමා මුහුණ දෙන තෙවිඳු දික්වැල්ල පන්දු 11කට පසු අනිවාර්යයෙන්. ඒ උටත් සෑහෙන වෙලා එකම දෙයක් ඔහුට ඉගෙන ගන්නට පුළුවන් වුණා. පන්දු 11 තුළ පන්දුවේ හැසිරීම කොයි ආකාරයකද කියලා පන්දු යවන අන්තයේ සිට මෙන්න තෙවිඳු දික්වැල්ල තරඟ 13යි ඉනිම 22යි ලකුණු 476යි අර්ධ ශතක 4ක් ලකුණු ලැබගෙන සාමාන්‍ය 21යි 6යි 3ක් ඒකම ඒ 121.63ක් හොඳම ලකුණු ලබා ගැනීම ලකුණු 57ක්. මේ පන්දුවරේ අවසන් පන්දුව අරකෙල්ල කිරීමට උත්සාහ කළා. කඩු රකින්න අපහසු කරමින් පන්දුව ඇදී ආශ්‍රිතපෙද පන්දුවර දෙකක් අවසන් ඉසිපතන විද්‍යාලයේ ලකුණු 6යි කිසිවකු නොදෙවි. කීල්ස් ක්‍රෙස්ට් කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇතිතරම්. කීල්ස් ක්‍රෙස්ට් රසගුණ සපිරි රටේම සුපිරි. What do I do for a living? I live for a living. Way out in the wilds of Alaska. Experience real-life adventures. It's a completely life-changing experience. Escape the ordinary. You're just surrounded by mountains. You feel really tiny. Got excited. පන්දුවර දෙකක් අවසරදී ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 6යි තර්ස්ටන් විද්‍යාලයට එරෙහිව. යලිත් පන්දුව බාරගෙන තිබෙන්නේ බවන්ත ජයසිංහ. මන්දීප ලකුණු 6ක් ලබාගෙන තිනවා පන්දුව 11කින්. ඔෆ් ස්ටම්ප් එකේ නිවතට පන්දුව සුපුරුදු ආකාරයෙන් නිදැල්ලේ හරිනවා.
මන්දීප මේවර තරඟාවලිය තුර තරඟ 5කදී සෙන ලකුණු 131යි ලබාගෙන තිබෙන්නේ. වැඩිම ලකුණු සංඛ්‍යාව 29යි. තාමත් අවුරුදු 16 ට ඒ තමයි වැදගත්. ඉතින් මහා ක්‍රිකට් තරගයකට ක්‍රීඩා කරන්න ලැබීමත් වාසනාවක් වයස අවුරුදු 16 දී. මොකද අපි දන්නවා ඔය අන්ඩර් 17 නැත වයස 17 පාර මේ තරඟ 12යි කඩුළු 23යි භවන්ත ජයසිංහගේ ඒ දත්තයන් ලකුණු 10කට කඩලු 4ක් බිඳ දැමී ඔහුගේ හොඳම පන්දු යැවීම. හොඳ පන්දු යවන්නේ. නැවතත් හොඳ පන්දුවක් භවන්තගෙන් පිටේ කෙලවරක වදින්නේ මන්දීපගේ. ThePapare.com විශේෂ කාර්යභාරක ඉෂ්ටගුණ අපි සඳහන් කළ යුතුයි. මොකද පාසල් ක්‍රිකට් තරඟ සඳහා ලබා දෙන සහයෝගය එකම ස්ටම්ප් මයික් එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා අපිට ඇහෙන ඔබටත් ඇහෙනවා ඔබ තරඟේ නරඹද්දි ගෙදර ඉඳලා හරිය නැත්නම් කාර්යාලයේ නැත්නම් අතරමඟ ජංගම දුරකථනයෙන් හරි තමන්ට ඕනම ලෝකේ ඕන තැනක ඉඳලා තරඟේ නරඹන්නට පුළුවන්. ස්ටම්ප් කැමරකින් නැත්නම් ස්ටම්ප් මයික් එකක් තියෙනවා. කැමරාව කොහොම වෙතත් මයික් එක තියෙනවා. අපි ඊළඟ වසරේදී කැමරාව දායි. කැමරාව තියෙනවා. පායිනෙන් පිටතට පන්දුව එල්ල කරන්නේ භවන්ත ජයසිංහ. මේ 10 වන සංවත්සරයේ සමරන්නේ ThePapare.com. 10 වෙනි සංවත්සරය සමග සෑහෙන වෙනස්කම් සහිතව දියුණු වෙලා තිබෙනවා සෑහෙන ප්‍රමාණයක්. ඒ තමයි විවෘතේ විශේෂයෙන්ම ඔවුන්ගේ ඒ කරන කාර්යභාරය ඉතාමත් හොඳින් අපි අගය කළ යුතුයි. මේ පායින පැත්තෙන් ආපන්දුව ඒකම ස්ටම්ප් මයික් ස්ටම්ප් විෂන් දෙකම කැමරාව සහ මයික්‍රොෆෝන් දෙකම තියෙනවා. ඒ වගේම දැන් අර ජාත්‍යන්තර තලයේ සජීව විස්තර විචාරයක් අපි මේ ගෙනෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ වගේම අපි දැක්ක ආරම්භයේදීත් ඒ කාර්යය ඊට වුණා. මේ භවන්ත හොඳ පන්දුවක් භවන්තගෙන් මන්දීප පිටිකරුවා පන්දු 15කට මුහුණදී ලකුණු 6යි. අර ජාත්‍යන්තර විස්තර කතනයේදී මෙන්න අර තරඟ ආරම්භයට පෙර ආතුව ඩිස්කෂන් එක දැන් ඒ සියල්ල ආරම්භ කරතු වෙනවා මේ මහා ක්‍රිකට් තරඟ ආරම්භ වීමත් සමග. එතම සෑහෙන හොඳ සංවිධානාත්මකව ඒ කාර්ය ඉෂ්ට කරන අපේ අගය කළේ. මොකද මමත් අපිත් 1995 ඉඳන් මේ විස්තර විචාරයේ ඉන්නවා. ඉතින් අපි දකිනවා මේ මොහුගේ සැලසුම් සහගතව මේ කාර්යය ඉතාමත් හොඳින් ඒක ඉෂ්ට කරනවා. ඒ තමයි සාර්ථක ගමන් මගක තියෙන පසුබිම. එහෙම නැත්නම් සාර්ථක වෙන්න නම් කෙනෙකුට හොඳ සැලැස්මක් තිබිය යුතුයි. තාමත් හොඳ පන්දුවක් එල්ල කරන්නේ. නැවතත් පෙර පාදයට පැමිණ ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නවා. මන්දීප මේ දක්වා පන්දු 16කට මුහුණදී ලකුණු 6යි. නමුත් තෙවිඳු තවමත් එක් පන්දුවකට පමණයි මේ 56 වෙන සහෝදරයන්ගේ සටනේ තවමත් මුහුණ දුන්නේ තෙවිඳු. මේ ක්‍රියාත්මක වන්නේ තරඟයේ 3 වන පන්දුවරේ ඉසිපතන විද්‍යාලය කාසිය වාසිය පරාජයට පත්වී ඔවුන් පන්දුවට පහර එල්ල කිරීමේ කාර්යය නිතවන්නේ. ස්ක්‍රිප් ක්‍රීඩකයින් දෙදෙනෙක් ගලි එක්ස්ට්‍රා කවර් මිඩ් ඔෆ් ඒ පිටේ ඉන්න දෙසින් මීට අමතර ඩීප් එක්ස්ට්‍රා කවර් හි හතරේ සීමාව අසල පන්දු රකින්න යොදවා තිබෙනවා. අවසන් පන්දුව භවන්තගේ හොඳ පන්දුවක් ලකුණක් නැහැ. පන්දුවර 3ක් අවසන් ඉසිපතන විද්‍යාලයේ ලකුණු 6යි කිසිවකු නොදෙවි. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. යලිත් අපි SSC ක්‍රීඩා පිටින් සිට සජීව බහා එකතු වන්නේ තර්ස්ටන් විද්‍යාලය සහ ඉසිපතන විද්‍යාලය අතර 56 වන සහෝදරයන්ගේ සංග්‍රාමයේ ප්‍රථම දිනය 2019 වසරේ මහා ක්‍රිකට් තරඟ සැනකෙළි ආරම්භ වන්නේ අද දිනේ මේ 56 වන සහෝදරයන්ගේ සටනත් සමග අවශ්‍ය කෞශල්‍ය අවශ්‍යකගේ පායින කෙලින් වැටෙන පන්දු යොමු කරන්නේ ෆයින් ලෙග් කලාපයට. ඒ අනුව තෙවිඳු තමාගේ ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. එකම මෙම තරඟයේ තරඟ කොන්දේසියක් අපි මතක් කරන්නට ඕන. කණ්ඩායම් දෙකටම පළවෙනි මේ දෙලෙවෙන පන්දුවර 60යි. ඒ තාමත් හොඳයි. තරඟයේ තීරණයක් ගන්නට නම් මේ වගේ විශේෂ කොන්දේසි පැනවිය යුතුයි. ඒකම තවත් තරඟ කොන්දේසියක් තියෙනවා. ඒ පන්දුවර 60 තුලදී කණ්ඩායම් දෙක සියලු දෙනාම දෙවනට පන්දුවට පහර දෙන කණ්ඩායම් සියලු දෙනා දෙවි කියලා නැත්තම් ඔවුන්ගේ පරතරය ලකුණු 100කට වඩා තිබුණත් පිට දෙවතාව පන්දුවට පහර දීමේ වාරය ලබා දෙන්නට බෑ. මොකද සියලුම ක්‍රීඩකයන් දැවි ගොස් නැති නිසා. ඒ තරඟ කොන්දේසි මතක් කරන්නට ඕන. ස්ටම්ප් එකේ නිවතට ආවිෂ්ක කෞශල්‍ය පන්දු යොමු කරන්නේ මන්දීපට එරෙහිව. මන්දීප තමයි වැඩි වාර ගණක් සෙන ලබා ගත්තේ මේ තරගයේ. මේ දක්වා පන්දු 18කට මුහුණ දී ලකුණු 6ක් ලබාගෙන තිබෙනවා.
ඔය තමත් හොඳින් ඔහු පන්දු 18 කළමනාකරණය කරගත්තා. ඒකම මෙම තරගය සජීවීව ඔබට ThePapare.com ඒකම MyTV සහ Dialog TV ඔස්සේ නරඹන්නට හැකියාව තිබෙනවා. ලෝකයේ ඕනම ස්ථානයක සිට අන්තර්ජාලය එකම TV එක නාලිකාව Dialog නාලිකාව ඔස්සේ. ඉතින් අපි දන්නා විශේෂයෙන්ම මෙවැනි පාසල් තරඟ සජීවීව විකාශනය ලබා දීම වෙන වසර 10ක් විතර ජාලිගිය වගේ මේ කරන කාර්යය අපි බෙහෙවින්ම අගය කළ යුතුයි. අපි විතරක් නෙවෙයි පාසල් විදුහල්පතිවරු පාසල් ක්‍රිකට් සංගම මේකම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මේ හැමදෙනාම මේ ගෞරවය ලබා දෙන ThePapare.com එකට. මොකද ඔවුන් ඇත්තටම මේ මුදලට වඩා සේවයක් හැටියට තමයි බොහෝ විට මේක පටන් ගත්තේ. ඒක ඇත්තටම දැන් බොහෝ අනුග්‍රහකින් පවා ඉන්නවා. ඒක ඊටමත් වැදගත්. මේ තමයි වියුත්තේ. ක්‍රීඩකයින්ට ඉතාමත් වැදගත් මේ ආකාරයෙන් ඔවුන්ගේ දස්කම් දැක බලා ගැනීමට හැකියාව ලැබීම. ඔෆ් ස්ටම්ප් එකේ නිවත පන්දුව නිසාකාරයෙන් රැක් ගැනීමට අවසර ලැබුණේ නැහැ. කරුණු රකින්නාට සහ ස්ට්‍රිප් ක්‍රීඩකයින් අතිරේක ලකුණක් සංඥා කරනවා දීපාල් ගුණවර්ධන විනිශ්චයකරු. ඒ අනුව මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 8 දක්වා ඉහළ යනවා. ඒකම ජාලිය අර පාසල් ක්‍රිකට් සංගමයේ පෙර පන්දුවේ පොරෝපණය පාසල් ක්‍රිකට් සංගමයේ තීරණය තරඟ කොන්දේසියක් පළවෙනිමේදී පාසල් තරඟවලදී වේග පන්දු යවන්නන් පන්දු වාර 10ක් ක්‍රියාත්මක කිරීම අනිවාර්යයි. මෙම තරගයේදීත් ඒ නීතිය නැත්නම් ඒ තරඟ කොන්දේසිය ක්‍රියාත්මක කරනවා තමයි අපි අපිට දැනගන්නට තිබෙන්නේ. ඒ තාමත් මතර හොඳ ක්‍රියාවක්. තා හොඳ පන්දුවක් තියුණු පන්දුවක් එල්ල කරනවා. ආවිෂ්ක කෞශල්‍ය තර්ජනාන්විතව පන්දු යවනවා ආරම්භක පන්දුවරේ සිටම ඔහුගේ අන්තයේ. මම දන්නේ මේ පිටිකරුවන් දෙදෙනාගේ තියෙන දක්ෂතාවයට වඩා වාසනාව උන් දෙදෙනාව ක්‍රීඩා පිටියේ රඳවා තරම් අවිෂ්කගේ පන්දු යැවීම අපි කතා කළ යුතු. මේ අවිෂ්ක ඉතාමත් හොඳින් ඒ පන්දුව පතිත කරන ස්ථානය එකම දෝලනය ඉතාමත් වැදගත් ජාලි. ඔෆ් ස්ටම්ප් එකේ ගෑවි නොගෑ අපි කියන අඟලක්වත් තිබුණේ නැහැ මං හිතන්නේ. ඉතාමත්ම හොඳ පන්දුවක් අවිෂ්ක කෞශල්ගේ තාර්චනාන්විත පන්දු යැවීමක්. මේ අන්තයේ ඔහු පන්දුව බාරගත් මොහොතේ සිට ඉතාමත්ම හොඳින් පන්දු යවනවා අවිෂ්ක. මම දැන් බේලකට හුලං ගහගෙන ගියේ. අලංකාර කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන නමුත් එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයා වෙතටමයි පන්දුව ඇදීගේ ස්ථානගත කිරීම සාර්ථක නැහැ. තෙවිදු දික්වැල්ලගේ ඒ ෆුල් ටොස් පන්දුවෙන් ප්‍රයෝජනයක් ගැනීමට ඔවුන්ට හැකියාව නැහැ. පන්දුවර 4ක් නිමයි ලකුණු 8යි කල්ලු නැහැ. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදිම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, ටෙම්පරාදු මිශ්‍රණය දැම්මා. ටෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු. පන්දුර 4ක් නිමාව දකින විට ඉසිපතන විද්‍යාලීය කණ්ඩායම ලකුණු 8යි තර්ස්ටන් විද්‍යාලීය කණ්ඩායමට එරෙහිව. තර්ස්ටන් විද්‍යාලයේ නායක සඳරු ඩයස් කාසිය වාසිය දිනාගෙන මේ 56 වන සහෝදරයන්ගේ සටනේ මුල් ඉනිම ආරම්භ කරන්න ආරාධනා කළා ඉසිපතන විද්‍යාලයට. ඔවුන්ගේ ආරම්භක පිතිකරුවන් දෙදෙනාගෙන් මන්දීප ලකුණු 6යි පන්දු 20කට මුහුණ දෙමින්. තෙවිඳු 1 ලකුණයි පන්දු 4කට මුහුණ දෙමින්. බවන්ත නව පන්දුවරේ ආරම්භ කරන්න. ද පන්දුවක් නැමතත් තාමත් හොඳ පන්දුවක් බවන්තකින්. මරන්නේ ඒ දෝලනය ගැන අපි කතා කරොත් ඉතාමත් හොඳ දෝලනයක් කියන්න පුළුවන්. හොඳ පන්දු පතිතක් ඕස්ටම්පේ කෙලින් පන්දුව පත කරන්නේ. ඉතාමත් හොඳ පන්දුවක්. ඒ අවස්ථාවේදී පිටිකරුවාගේ පාදයේ ඉහළ කොටස පන්දුව වදිනවද පිටේ වදිනවද බලමු. අත්ආවරණයේද? ඔව්. අත්ආවරණය වදිනවද පිටිකරුවාගේ උඩ පන්දුවක් කියලා රැගෙනට අවකාශ නැහැ. කළුරගෙන ක්‍රීඩකයාගේ ඉදිරියේ පන්දුව පත්වන්නේ ආසන්න අවස්ථාවක් කියන්නට පුළුවන්. විශේෂයෙන් මේ අවස්ථාවේදී කළුරගෙන ක්‍රීඩකයා රණේෂ් සිල්වා ඔහුගේ ඉදිරියේ පත්වන පන්දුව රැග්ගත්තේ. අන්ත දෙකෙන් ආරම්භක වේග පන්දු යවන දෙදෙනා බවන්ත ජයසිංහ සහ අවිෂ්ක කෞශල්‍ය ඉතා හොඳින් පන්දු යවනවා. විශේෂයෙන් පළවෙනි පන්දු වාරය ඇර බවන්තගේ පළවෙනි පන්දු වාරය ගැන හොඳ පන්දු වාරයක් කියන බෑ ජාලි. නමුත් ඔහු ඉලක්කය ස්ටම්ප් එකේ ඉවතින් පවත්වාගෙන ගියා. නමුත් එක් අවස්ථාවකදී ලකුණු 3ක් ලබා සිටියේදී උඩ පන්දුවක් ලබා දුන්නා මන්දීප. නමුත් නිමේෂ් පෙරේරා තියෙන උඩ පන්දුව ගලෙහි සිට ගිලිහි ගියා. ඒ තමයි සෑහෙන ප්‍රශ්නයක් වුණා. නැත්නම් කඩුල්ලක් දවාගත්තා නම් මේ වන විට සෑහෙන තර්ජනයක් එල්ල කරන්න ඉඩ තිබුණා ඉසිපතන විද්‍යාලයට. දැන් කාසිය වාසිය දිනාගඩ පන්දු යවන්නේ තර්ස්ටන් කණ්ඩායම.
නැවතත් හොඳින් පන්දු යවනවා බවන්ත ජයසිංහ. හොඳින් පෙර පාදයට පැමිණ මන්දීප සෑහෙන විශ්වාසී යුතුව ක්‍රීඩා කරන ආකාරයක් දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම ඔහුට එරෙහිව පන්දු කිහිපයක් තර්ජනාන්විත පන්දු එල්ල වුණා. මේ පීඩනයේ මැඩ පවත්වා ගැනීම අතිශයින් වැදගත් ආරම්භක ප්‍රතිකාරයකට විශේෂයෙන්ම මේ නව පන්දුව ක්‍රියාත්මක වන මොහොත. අතරම ජලිය මේ අවස්ථාවේදී කළ යුත්තේ ක්‍රීඩා පිටියේ රැඳී සිට දුර්වල පන්දු එනතුරු බලා සිට පහරවල් වලට යෑම තමයි. නමුත් මේ පිටිකරුවන් දෙදෙනාම ඒ කාර්යය තමයි මැනවින් නිශ්චය කරනවා. මේ දීපාල් ගුණවර්ධන විනිශ්චයකරුවෙක් අද තරගය විනිශ්චය කරන. එකම දීපාල් ගුණවර්ධන පොලිස් පරීක්ෂකවරයෙක්. ඒකම රවීන්ද්‍ර කොටාචි අනිත් විනිසුරු දැන් ඉන්නේ හෝටල් සංචාරක ව්‍යාපාර සම්බන්ධ කෙනෙක්. ප්‍රදීප් උඩවත්ත අතිරේක විනිසුරු හැටියට අද මේ තරගයේ කටයුතු කරන්නේ. මේ දීපාල් ගුණවර්ධන නැවතත් ප්‍රදීප් උඩවත්තත් පොලිස් පරීක්ෂකවරයෙක්. පායිනෙන් ඉවතටයි පන්දුව එල්ල කරන්නේ බවන්ත ජයසිංහ. තරම හොඳ පාලනයක් දක්නට ලැබුණේ නැහැ පන්දුවේ. හැබැයි බවුන්සර් පන්දුවක් යවන විට පිටිකරුවා වෙත එල්ල කිරීම තමයි වැදගත් වෙන්නේ. මෙවැනි බවුන්සර් පන්දු යැවීම ඊතරම ඥානාන්විතයි. මොකද තර්ජනයක් නැහැ. පිටිකරුවා පන්දුව දෙස හොඳින් බලා සිටීම පමණයි අවශ්‍ය වන්නේ. උඩ පොඩ්ඩක් ඔළුව එහා මෙහා කරන විතරයි තිබෙන්නේ. මදක් ඔෆ් ස්ටම්පේ ඉවතින් පන්දුව පත් කරා නම් ඊට වඩා තර්ජනයක් ගෙන දීමට ඉඩ කඩ තිබුණා. ලකුණු 8යි ඉසිපතන විද්‍යාලීය කණ්ඩායම. මන්දීප ලකුණු 6ක් ලබාගෙන පන්දු 25කට මුහුණ දී. මේ අවසන් පන්දුව මේ පන්දුවරේ තා හොඳ පන්දුවක් බවන්ත ජයසිංහගෙන්. පන්දුවර 5ක අවසන් තර්ස්ටන් විද්‍යාලයට එරෙහිව ඉසිපතන විද්‍යාලයේ ලකුණු 8යි කිසිවකු නොදෙන. Crunchy munchy. Fiery Kochi. Crescent Kochi Bites. Try it. Love it. The original Kochi Bites only from Crescent. Six Nations Rugby 2019. 50 matches, 6 action-packed weekends. 2nd February to 16th March, live and exclusive on Dialogue Now, channel number 1. Dialogue Television, Sri Lanka's #1 television experience. Welcome back to the SSC cricket grounds. Isipathana College were asked to bat first by the Thurstan College this morning. There are 8 for Nolas at this stage. Full toss, it up Pishley pass mid-on. That's going to be a comfortable boundary. It's the first one for Tevindu. I've been joined by Faviz Maharoof. Good morning, Maha. Morning, Gamini. Decent start for the Isipathana College 2 opening batsmen. So far, the 2 Thurstan College fast bowlers have been bowling decently well, but they've been neglected quite well by the 2 Isipathanans. You see, Abhishek Kaushal has been the pick of the bowlers so far. And there was a drop catch in the first over itself, the gully region. Yeah, that was a huge chance. It's very important for the fast bowlers to make the batsman play early. That's another great knot. Well in behind. Yeah, Maha, the bowlers haven't bowled badly, really. They have been there and thereabouts. Obviously, the fielders haven't backed them up as far as catching is concerned. But they are making the batsman play, and you can quite clearly see that there is something for the bowlers from the wicket. Absolutely, Gabini. You know, so the pitch report did mention the first 40 minutes to 1 hour will be the best time to bowl for the fast bowlers. Abhishek Kaushal has been bowling really well, bowling some good lengths. Unfortunately, as we said, there was a drop catch. Down the leg side. Getting that swing, but just that they haven't been consistent in those line and lengths. In SSC, historically, we play first-class cricket. We always speak about just keeping one length and line. Eventually, there will be edges being found. Lots of slip catches in the first day especially. But the 2 Thurstan fast bowlers have been a bit wayward, I should say. Yeah, over the years, this has been a good ground for the slippers, Maha. The square is pretty much high from the outer surface, so the edges are going to carry to you. It comes at a
Very comfortable height. This is Avishka with a slinging action. Pitched up delivery. Beautifully driven to mid off. Talking about the tracks at SSC Gamni, I think when they relayed it about 4 years ago, I did remember played a 3-day game here, and it had so much bounce. It used to be one of the best batting tracks in the country, but after they relayed it, there was some help for the fast ball, which you need in 3-day games. You need some assistance for the fast bowlers. You need the bowlers bowling, and eventually, after lunch, it becomes a good wicket to bat on. Short length. That's a very good single. Good call by the non-striker, Mandeepa. I'm a bit disappointed the way Isipathana have set their field as well, Maha. They put them in. Thurstan College, they are arch rivals, and you can find fielders all over the place. There are not a lot of fielders backing you up for good deliveries. Absolutely, that shows the captain doesn't have the confidence in having one field. I mean, they haven't bowled that badly, but just that I just feel like there's a bit of a negative mindset going into this game. And straight away, if you look at the field now, Cow Point is patrolling the boundary there, easily could come up and save that single, put more pressure on the opening batsman. But saying that, you must be thinking otherwise. Just 60 overs to be bat. Just to remind our spectators and viewers, first innings. There was some bounce for Avishka. That's the last delivery of the 6th over. Isipathana College, after having been asked to bat first this morning, they are 13 for no loss. Chocolate layer 3ක් මැදි කරගත් බිස්කට් කැබලි වලින් වට වූ Elephant House Wonder Choc Shock fun එකේ next level එක. Elephant House Milk නැවතත් ඔබ අතරමැදට. Keels Crest කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. Keels Crest. රසගුණ සපිරි රටේම සුපිරි. Beautiful day here at SSC. Sun is out in force. This is the start of the annual schools encounters for major schools in Sri Lanka. Isipathana and Thurstan starting the proceedings off, and this is being dug short. One shoulder. Good reminder of the batsman, not committing to the front foot bounce, the jazzing and digging it short. The softness of the wicket, giving us impression, beg your pardon, of a bit of a soft ball bounce. That usually happens in SSC every time. Fresh wicket always have that sponge ball, tennis ball bounce. Once it eases off and the sun beats down, let's have some consistent bounce here. On the back foot, calls for a single. Again, the square leg was on the fence, maybe trying to make the batsman think about the length, Maha. But I don't know at this stage, especially at the start of your innings as a fast bowler, and you were very good at it, doing something with the ball every time. Other than trying to get the batsman out, they're waiting for the batsman to play a shot and make a mistake. I don't know whether that's the right thing to go about it. I mean, it's always the secret of bowling with a new ball on a fresh wicket is to keep one lane and one line. And eventually, if the batsman doesn't like to play in the first session that much, the opening batsman, they like to leave a lot of deliveries and get settled in. And the length is very important with the new ball. That's why I think the two Thurstan College fast bowlers have missed their mark there. The length, especially, has been really inconsistent. But to them to be more productive, they should be pitching it much up to the batsman, trying to get them driving. I mean, any batsman you would know as an opening batsman, Gamini, with a new ball on a fresh wicket on a green track, you don't like to drive that much. There are two slip fielders in the cording there, especially at SSC. Every time there's a fresh wicket on, there's a lot of opportunities to get the batsman in the slip cordon, whereas the two fast bowlers have been really inconsistent in the length, especially. Words of wisdom coming from Faviz Maroof.
used to be immaculate with his line and length in his heydays, and maybe when you're watching from home, the action comes to you live from ThePapare.com, you can learn a thing or two. Yeah, it's important, doesn't it, to get your length right. If you don't get your length right, you might not find the swing. He's operating from around the wicket. Avishka, driver length, but cover point is on the fence, so that gives him not a comfortable single. And also, I don't understand why he's going round the wicket to the right-hander. There's no FW straight away, it's out of the contention. And maybe having different plans, but it's always feel like green track on bowling, especially. It's always important to stick to your basic, trying to get those right areas. But the two Thurstan bowlers, especially Bhavanta, has been trying too much for me. You will do well if you just keep on picking on those good line and lengths. Oh, induced a drive, huge appeal. Everyone went up in unison. Bit optimistic, really, I think. There was enough daylight between bat and ball there, Ma. Two different experienced umpires, Ravindra Kottachi and Deepa Gunawardana. First class umpires have been in the scene for a long time. That's the end of the 70th over. Isipathana College 15 for no loss. Okay, she's ready. Yes, I'm ready. Impressive CV. But why do you want to work here? Is your unlimited package limiting you? Be really unlimited with the largest network. Talk unlimited with more than 13 million Sri Lankans with Dialog. Dialog Blaster Unlimited, a range of daily, weekly and monthly plans. Dial #678# to convert your package or get a new connection. It's always been my dream to be a part of a blue chip company. As you go the replay there, clear daylight there. Good decision by Ravindra Kottachi. Experienced campaign, as I said before. Nicely bowled. Very good line. And the length by Abhishek Kaushal. There got to be more deliveries, more percentage in that length if you to get more wickets. Garmin, I just feel like they've been inconsistent, not pitching in those good areas. Exactly, Maha. You hit the nail on the coffin. If you're going to be an opening bowler, if you know how to use the new ball, every now and then you got to be prepared to get driven. If you don't induce that shot on the front foot, you might not see how you're going to execute that swing or the skill that you have. 3 slips a gully to support that. There was width and there was length. Batsman was not interested. Mandeep has faced 30 balls for 7 runs. He has had the bulk of the strike in this innings. Tevindu has got 7 of 12. It's not like Isipathana College has run away with things, Maha. It's only 15 runs after 7 overs. Run rate is just about 2 runs per over. So I really can't see why Thurstan wants to have fielders protecting the boundary line. Maybe the fast bowlers will need to think of something where they can test the defense of the batsman. This over, the length has been good. There's some swing even after the ball passed the wicket. Yeah, Abhishek Kaushal is bowling with some decent pace. Just that, as you said, the two Isipathana College openers has been more sedate, more watchful. They know the first 10 overs going to be the crucial period, with Thurstan College only playing 2 quicks in this game and playing 3 spinners. After the first 10 overs, I'm pretty sure that the spinners will come into the scene. And will there be any help for the spinners? Don't think so. There's so much grass in the wicket. It just will skid on. And if the two Isipathana players gets going, I think there will be a lot of runs to be made. Length was good, but not the line. Batsman had no interest. Yes, but it's important, Maha, even on a wicket like this, for the spinners to learn how to bowl. Like you said, you are not going to get a lot of turns, so your lines of attack, you'll have to be very careful. Maybe you need to go towards the stumps a bit more often. Ball might skid on every now and then, so if you can vary the speed, if you're in line with the stumps, you might be able to hit the pads every now and then. Absolutely. He had to play with the batsman's patience. That's what you could do in especially a wicket like this. There's not much help. You just have to be patient, bowl good line and lengths again as spinners, and frustrate them as much as possible. That's good length again by Abhishek Kaushal. A little bit closer than the last couple of deliveries, but very well left
by Mandeepa. Very watchful. 35 deliveries for his 7 runs, more sedate. Earlier, life in the second over, been dropped in the gully. Ever since then, he's been quite solid for me. This is the 56th encounter between these two schools. The first one was in 1964, which was played at Colombo Municipality Grounds, good old Nomads Grounds, Maha. I don't know whether you have seen the Nomads Grounds those days. Now, of course, that's pretty straight. Huge appeal. Try to play towards the leg side. Dangerous thing to work your wrist against the swing. He survives. 15 for no loss. For no loss it is. There's a very close call, that last ball of the previous over. Great shout. Umpire Deepal. This is the replay. Pitching around middle stump. Wow, you could see the leg stump really. But maybe the height, Maha. Yeah, things like. And Deepal indicates as if there was inside edge as well. Experienced campaigner. Deepal Gunawardhan has been in first class cricket for a long time now. Talking about the Colombo Municipal Grounds, Gamini, got to say, that's where I started my cricket. I was 8 years old. That's where I started with Jalat Aponso School of Cricket, along with the 3 other coaches, Bunagar Ramdania, father of Michael Wandot. I can't remember the fourth coach's name, to be honest. And that's where I started my cricket when I was 8. Till about 3 years, I was at Nomads, the former name, or present name. There's no more grounds there. Sorry, there's Nelum Pukan over there now. Again, the angle takes it away from the left-hander. He was not interested, Tevindu. They're not the easiest task for these youngsters. Also, Maha bowling to the right-hand, left-hand combination with the new ball. That's another skill that you need to have. I've been looking at Bhavanta's natural swing. He swings it away from the left hand. I just feel like if he could get the line a little bit closer to Tevindu to try and get him to driving, I guess there you go, much better. Upishly, if the fielder was inside the ring, there would be a chance, but we've been saying ever since the first ball was delivered, the sweeper cover surprisingly patrolling the boundary. If he was in his normal position, there would have been a catch there and the first wicket fallen. Yeah, I really can't fathom out about that position so early in the innings. You got the slips and you're looking for the outside edge, and you still got a fielder trying to protect the boundary in that area. Like Maharoof just mentioned, I would rather like to have him around that 25-yard mark. They're looking to induce the drive. He's coming round the wicket again. Bhavanta to the right-handed Mandeepa. Early call, there is an hesitation. Do you think Gamini patrolling those boundary players is mainly because in the fielding captain's mind, it's only 60 overs, just 10 overs more than a one-day game. He's trying to save the runs, not giving away much runs, trying to chase it down, not thinking about attacking with the new ball. Yeah, this is something that you need to inculcate to these juniors, Maha. You need to trust your skills really. And having the new ball, all the opening batsmen these days looking to see you off. Fuller delivery, like Maharoof said. He's still getting some swing, Maha, but pulling round the wicket, you're taking the LBW out of the equation really, because he will need to pitch it outside the stumps, outside the leg stumps for that matter, to hit the stumps. All the cricket, what I knew, what I learned, is to stick to basics. And I'm surprised to see again, I've got to say this, I mean, right arm fast bowler bowling right arm round the wicket to right hand with a new ball. I just can't understand why. Straight away, taking away the LBW away. Full delivery. Quick single.
given runs by the umpire. That will be the 17th run of the Isipathana innings. End of the 9th over. Keels crest කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරය ඇති තරම්. Keels crest. රසගුණ සපිරි රටේම සුපිරි. There have been 55 encounters between these two schools. There's not much between them. Thurstan just got the noses in front there with 5 victories. Isipathana with 4. Isipathana last victory comes in 1973, the year I was born, Maha, so that was a long time ago. And the Thurstan last victory came in 1992. I can remember that match. The two left-arm bowlers ran to the Isipathana side. Jajiva Karunaratne and Niroshan Bandara Tilaka, who's currently involved with the Sri Lanka Cricket Board as a provincial coach. Due to insurgency, 1971 encounter was not played. Match is played for the Blackham Vijayawardhan Memorial Trophy. This is Avishka. That's a better delivery. Straight to cover point. Beautifully bowled by Avishka. Good length. Umpire Deepal Gunawardena indicated the batsman not running down the wicket. Can't do that. Second warning would be a 5 runs penalty to the other team. Deepal Gunawardena being a former cop, Damini, even when we played first class cricket when he was umpire, we just been very careful when it becomes discipline. Not to argue against him at all. Lots of cops did umpire. Oh yeah, I'll tell you another cop who has been pretty prominent in the household names of Isipathana is Jayanta Parnathala. Oh yeah, definitely. He was my manager on one of the national team tours. And as you know, the cops are pretty strict when it comes to discipline and punctuality. So you got to learn with them, especially with the umpires. Nowadays it's Deepal Gunawardena, Pradeep Udavatta. And we had a household name, a former jailer, Dhanasiri. Mr. Dhanasiri, absolutely, yeah. 2-3 years ago, he retired. Dhanasinghe. Dhanasinghe, yeah. He was the head of the prison setup, didn't he? Wasn't he? He is. I mean, there are lots of umpires. We've just been a little careful when you say cop, you just don't want to argue or disagree. Oh, that was a risky shot, but got some bat on that. Execution was good. Comes back to the second run. That gets one deeper to double figures. Yeah, sometimes these cops think that they still got the same uniform when they get in the cricket field. Especially with Deepal, he does. Nice man off the field. Very nice gentleman, Deepal Gunawardena, as well as Ravindra Kottachi. As I said before, two experienced umpires, very well respected in the first class arena. And these boys have to be really careful. Can't get away with silly mistakes like running down the wicket, especially as a batsman. Can't do that anymore. You've got to be specific in knowing the rules and regulations these days, and a lot of amendments as the game progresses over the years. Avishka again gets inside the line to work that ball on the leg side for another comfortable single. So Isipathana batsmen are starting to get on top of the bowlers. Thurstan having won the toss. We need to make some inroads before the lunch break, otherwise they will be in for a very long day. As Maruf mentioned, this wicket might be better to bat after lunch. Sun is out, it might be different colour by tomorrow, Maha, obviously, but there is some green on it where the Thurstan bowlers have not used it yet. Absolutely. The length and the line has been inconsistent. That's mainly why the two Isipathana openers have survived. And look at the field setting now. Even the guys with the ring, Tantoni single, so far behind the 30-yard circle. There you go, easy single, not there. Good call there by Tevindu. That's the end of the 10th over. Isipathana 24 no loss. Elephant House Milk.
නැවතත් ඔබ අතරමැදට. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. Crescent Mini Caves. Mini Caves නං Crescent ම තමයි. 20 for no loss. Yeah, through to the 10th over. First bowling change for the day. There's a slight hold up. There's a norm in school cricket that you cannot bowl the spinners in the first 10 overs of the first innings. And also, this match is being played for the traditional rules. First innings is restricted to 60 overs. And yet the rule that is applicable during the school season, that you can't operate a spinner in the first 10 overs, also will be applicable here. I think those rules has to be brought to the first class cricket also, Gamini. If you look at the scores this year, so many spinners bowling on. If you take the highest wicket takers, I guess the first 8 are spinners. I just don't think that going forward, that's a way to think. I think it's pretty important that if you even get that rule going forward for the club cricket, eventually there'll be challenge for the fast bowlers to bowl the new ball and do something. Yeah, and also I think we need to have some surfaces where you need some assistance for the bowlers, where the fast bowlers can come to a second spell, because these days in club cricket and school cricket, fast bowlers don't get used to the old ball, do they? After the first spell, they are pretty much done for the day. I mean, when we played first class cricket, even last year, we love the old ball because we used to get it going with the reverse swing. This is Ayesh Harshana, the most experienced customer as far as the Thurstan bowling attack is concerned. Umpire Kotachi, he says, get on with the game, guys. I just feel there was an inside edge, but the field had short leg. Maybe he caught it on the first bounce. And the inquiry was that off the bat, whether it has come off the boot to the hands. But straight away Kotachi said no. Very attacking field too, Maha. Nice to see the experienced vice captain. Got a slip and a gully. Suicide point or silly point and short leg. You don't see the same attack to the fast bowlers, but for the spinners, that shows how reliant they are on the spinners. There are certain boys. The highest wicket taker for the Thurstan, Ayesh Harshana. Yeah, he's got 71 wickets against his name. Very good average as well, 14.57. Gets through his front leg, so that allows him to get the ball to drop and getting some drift as well, Maha, which is a good quality to have as a left-arm spinner. Absolutely. There's no spin. You got to use those drift, the curve, everything. And it's a good start by Ayesh Harshana, building that pressure up. Full of delivery. Just prodded on the offside. This is good. As a spinner, you like to take the batsman on very early in your spell, and he's got fielders to back him up, testing the defensive skills of a batsman, and he has landed all 4 so far. That's an inside edge. What a huge appeal. Clear inside edge there. Can't fool those umpires. Very experienced, thick inside edge. See the replay here. There you go, massive inside edge. Good decision by Kotachi. Yeah, also because that silly point fielder, batsman is in doubt to play that defensive shot on the offside. His bat was quite a distance away from his front pad, Maha. He's the last of the 11th. Very good over to start the proceedings for Ayesh. Isipathana College were asked to bat first this morning. They are 20 for no loss. Are you or someone you care about prone to heart-related illnesses?
You can now rest easy with Avid Heart. Avid Heart lets you get a medical grade EKG anywhere, anytime. Save a life and give yourself or loved ones peace of mind. Approved by the National Medicines Regulatory Authority. Avid Heart. Heart health at your fingertips. Purchase your Avid Heart device today for just 23,990 rupees and get a free My Doctor Couples package. Available at selected Dialog customer care centers island-wide. Dialog. The future today. අයිබෝවන් සුබදෑසනක් ප්‍රිය ක්‍රීඩාලුවනි හිතවතුනි කොළඹ SSCPTයේදී 56 වන වතාවට දිගහැරෙන සහෝදරයන්ගේ සටනේ ප්‍රථම දිනය අද කාසිය වාසී ජයග්‍රහණය කළේ තර්ස්ටන් නායකයා ඔහු තීරණය කළා ප්‍රථමයෙන් පන්දු යැවීම ඒ අනුව දැන් නායකයා සූදානම්ෙන් පන්දු යැවීමේ කාර්ය සඳහා අද මාත් එක්ක හරිත පෙරේරා අයිබෝවන් සුබදෑසනක් ඔබටත් අපත් සමග සිටින හැම දෙනාටත් ටොරන්ටන් නම් තෙන් පන්දු යැවීම සඳහා කැඳවා තිබෙනවා. හොඳ පන්දුවක් ඉනි මතටම පෙරපාදේ ආරක්ෂාකාරී පහරෙන් ලකුණක් ලබා ගන්නට නැහැ. ඉඩ පිටි පන්දුවට පහර දෙනවා තෙවදු දික්පැල්ල. එතකම මන්දීප ගුණසේකර ආරම්භක පිටිකරුවන් තෙදෙනා. මම හිතන්නේ ඔවුන් අර අසීරු කාල සමයේ මේ වෙනට පසුකොට අවසන් හරිත. දැන් ඉතාමත් හොඳ පන්දු කීපයකට මුහුණ දුන්නා. දැවි නොගිය අවස්ථාවන් කීපයක් තිබුණා ආසන්න අවස්ථාවන් වලදී. පෙරපාදයට පැමිණ ඉක්මන් ලකුණක් වතාවේදී ලබා ගන්න නොතිබු ලකුණක් හිමි වුණේ. ඔබට මම හිතන්නේ හරිත ඇහෙන ඇති මේ ක්‍රීඩකයන් කඩුල්ලා අභියස ඔවුන්ගේ කතා බහ. සෑහෙන උද්‍යෝගයෙන් සෑහෙන උනන්දුවෙන් මොකද අවුරුද්දක් පුරා ඔවුන්ගේ ක්‍රිකට් ජීවිතයේ මේ වෙනකොට තියෙන ලොකුම බලාපොරොත්තුව තමයි මහා ක්‍රිකට් තරගය නියෝජනය කිරීම. ඔව් සමහර වෙලට අර මේ ශිෂ්‍ය බට කණ්ඩායමේ RSM ගේ විධානයන් තියෙනවනේ. එහෙමයි උතුමනි. අවසානයේදී එහෙමයි. 21 ලකුණු සංඛ්‍යාව ලෙග් ස්ලිප් ක්‍රීඩකෙක් රඳවනවා. ෂොට් ලෙග් දෙසින් තවත් ක්‍රීඩකෙක් සිල්විඩෝෆ් ස්ලිප්. පිටිකරුවා වෙත එන්නේ තරමක ඉපුල්ම සහිතයි ප්‍රබල ඉල්ලීමක්. සාධාරණ තෙල්ලීම මට හිතෙන්නේ. මෙහි වැදගත්කම දැන් පන්දු යවන්නේ 4 වන වසරේ ක්‍රීඩකෙක් මේ බලන්න ඉක්මනින් කඩුල්ල වෙතට පන්දුව පැමිණියේ ආම පන්දුවක් හොඳින් කල්පනා කරලා පිටිකරුවා සම්පූර්ණයෙන් පරාජය වුණා. කඩුල්ලට වඩා ඉහළින් යන ආකාරයක් විනිසුරු පෙන්නුම් කළේ. සෑහෙන පීඩනයක් මම හිතන්නේ දැන් පිටිකරුවාට. මොකද ප්‍රතිවාදී අන්තයෙන් හොඳම පන්දු යවන්න ඒ තරක් නෙවෙයි ළඟ පන්දු රකින්න 4 දෙනෙක් ලොකු ഘോഷාවක් කේසියල්ල මැද මනස එක විදිහකට තියා ගැනීම තමයි පිටිකරුවාට වැදගත්ම දේ. එවර විශ්වාසයෙන් යුතු වෙන පහරක්. ඔහු කඩුළු 59ක් දවාගෙන තිබෙනවා තර්ස්ටන් නායකයා 4 වනේ වසරේ ක්‍රීඩකෙක් හැටියට. හොඳම පන්දු යැවීම ලකුණු 42කට කඩුළු 6යි මේ තරග වාරය තුල. විශිෂ්ට පන්දු යැවීමක්. නැවතත් ටොරන්ටන් අන්තයෙන් ලෙෆ්ට් ආම් මවුදිකට අන්තය. එවර පිටිකරුවාට සමීපයි පන්දු. ඒ නිසා පෙරපාදයට පැමිණ ආරක්ෂාකාරිය පිළිගන්නවා. ලකුණකට නැහැ ඉඩ. දවසේ ප්‍රථම සිසිල් පැන් පානය සඳහා තරගය මදකට නතර කෙරෙන මොහොත තර්ස්ටන් විද්‍යාලීය ආරාධනයෙන් ප්‍රථමයෙන් පන්දුවට පාර දෙන ඉසිපතනය 21යි කඩුළු කිසිවක් බිඳ නොවැටි. Crunchy munchy. Fiery Kochi. Crescent Kochi Bites. Try it. Love it. The original Kochi Bites only from Crescent. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. Okay, she's ready. Yes, I'm ready. Impressive CV. But why do you want to work here? Is your unlimited package limiting you? Be really unlimited with the largest network. Talk unlimited with more than 13 million Sri Lankans with Dialog. Dialog Blaster Unlimited. A range of daily, weekly and monthly plans. Dial #678# to convert your package or get a new connection. It's always been my dream to be a part of a blue chip company. Keels Crest කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරය ඇති තරම්. Keels Crest. රසගුණ සපිරි රටේම සුපිරි.
හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදිම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තඹගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. එක දහසක් අද නම් කතා කරනවා මම. හායි. සමහර නෙට්වර්ක් අන්ලිමිටඩ් කිව්වට කතා කරන්න පුළුවන් ඇන්ලිමිටඩ්ද? ලක්ෂ 130කට වැඩි ශ්‍රී ලංකාවේ විශාලතම ඩයලොග් පවුලට ලිමිට් නැතුව කතා කරන්න. ඩයලොග් බ්ලාස්ටර් අන්ලිමිටඩ්. රුපියල් 7 සිට දෛනික සති සහ මාසික ප්ලෑන්. ඇක්ටිවේට් කිරීමට #678# ඩයල් කරන්න. ඔයත් මූවී එක බලන්න එනවද? කොච්චි සැරට? කට ගැස්සෙන. Crescent කොච්චි බයිට්ස්. කොච්චි බයිට්ස් නම් ක්‍රසන්ට්ම තමයි. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. 56 වන සහෝදරයන්ගේ සටන යාද ප්‍රථම දිනයේ තරගයේ ක්‍රියාත්මක වන්නේ SSCPTයේදී පැහැබර හිරු රැස් දැඩි ඝන හිරු රැස් පතිත වී තිබෙනවා. මැනවින් අතුරාලු ආකාරයට SSCPTය පුරා දැන් පන්දුයම සඳහා කැඳවා තිබෙන්නේ ආයශර්ෂණ වමත් පිළිකරුවාට ක්‍රියාත්මක කරන ප්‍රථම පන්දුව පායනට බරයි. පෙර පාදයේ සිට ෆ්ලික් කිරීම ෂෝට් මිඩ් විකට් ක්‍රීඩකයේ රඳවා තිබෙනවා. ඒ නිසා මේ පහරදී පරිස්සම් විය යුතුයි. 21යි. මේ නායකයා සහ උපනායකයා අන්ත දෙකෙන් පන්දු යවන්නේ ආයශර්ෂණ උපනායකයා 3 වන වසරේ ක්‍රීඩකෙක්. හොඳම පන්දු යවන ලකුණු 16කට කඩුළු 8යි මේ තරඟ වාරේ. පියවර දෙකක් ඉදිරියට 16ට 8ක්. හා කඩුළු 5 අවස්ථාවන් 6ක් එක් ඉනිමක කඩුළු 71ක් දවාගෙන තිබෙනවා තරඟ වාරය තුර පන්දු මේ තරඟ 14කදී. ඒ නිසා හොඳ දඟ පන්දු යවන්නන් දෙදෙනෙක් මේ අන්ත දෙකේ ක්‍රියාත්මක වන්නේ දැන්. ආයෂ් නැවතත්. පසුපස පාදයට යන්නේ පිළු මාඩුයි පහතින් පන්දුව ආරක්ෂාකාරී ලෙස පිළිගන්නවා. පැහැදිලි දැන් මේ වසරේ මේ කණ්ඩායම් දෙකම වැඩි බරක් තබා තිබෙන්නේ Tamanගේ පන්දු යවන්නන් පිළිබඳව හරිත. ඒක හොඳ කාරණාවක්. මොකද ප්‍රතිඵලයක් අවශ්‍යයි. අවුරුදු 19කින් ප්‍රතිඵලයක් නැහැ මේ තරගමාලාවට. කඩු රකින්නේ රනේෂ් සිල්වා මුල් වසරේ ක්‍රීඩකෙක්. පායින්ට පිටින් ස්වීප් කිරීම සාර්ථක නැහැ. දැන් ඔහු මුල් වතාවට මහා තරඟයකට මුහුණ දෙන්නේ කඩුල්ල පිටුපස සිට පිටිකරුවන් 30 දෙනෙකු දවා ගන්න ඔහු උදව් වී තිබෙනවා මේ තරඟ වාරය තුල. ඊටමත් හොඳ දත්තයක් හැටියට මම දකිනවා ඔහුගේ දක්ෂතාවය පිළිඹු කරන්න. කණ්ඩායමේ සිටින නවක ක්‍රීඩකයන් දෙදෙනා අතරින් කෙනෙක් කඩුළු රකින්න. පායින් බරයි යාන්ත්‍රමේ නිල්ලිමක් කියන්නේ මේ වෙන්නේ ප්‍රධානතම තරඟයක ඒ වගේ ලොකු වගකීමක් ඔහුට පැවරෙනවා කියන එකම ඔහුගේ තත්ත්වය පිළිබඳව යම් ඇඟවුමක් තිබෙනවා. ඔව් විශේෂයෙන් දඟපන්දු යවන්නන්ගෙන් වැඩි වාසි බලාපොරොත්තු වෙන කණ්ඩායමක කඩුළු රකින්න අති විශාල කාර්යභාරයක් වැදගත් කාර්යභාරයක් ඉටු කරනවා. ආයෂ් නැවතත් ආරක්ෂාකාරීව තනතිරුව අභියසදී පන්දු රැක් ගන්න පන්දුව ආයෂ් විසින් ලකුණක් ලබා ගන්නට නැහැ. ඉඩ නිලකුණු පන්දු වාරයක නිමාව 21ක් ලකුණු සටහනට. white chocolate වලින් වට වූ දිව නැට වෙන රසය Elephant House Wonderberry fun එකේ next level එක. Elephant House Milk නැවතත් ඔබ අතරමැදට. කීල්ස් ක්‍රෙස්ට් කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. කීල්ස් ක්‍රෙස්ට් රසගුණ සපිරි රටේම සුපිරි. Come on, Sandin. Come on, Sandise. Come on, Sandise.
ෆුල්ටොස් පන්දුව පිටරට ලබාගෙන ස්ථානගත කරනවා කව දෙසින් 4 සීමාව දෙසට හෙමින් සීරුවේ පන්දුව ඇදියනවා 4 සීමාව වෙත පහසුවෙන් ඉතාමත්ම හොඳින් ස්ථානගත කළේ තමයි වඩාත් වැදගත් කාරණාව. ෆුල්ටොස් පන්දුව පිටරටම ලබාගෙන ලකුණු 4ක් මන්දීපට මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 25ක් දක්වා. ඉතාමත් හොඳින් ෆුල්ටොස් පන්දුවක් බවට පරිවර්තනය කරගත්තේ. ඉතාමත් වේගෙන් පහරක් එල්ල කරන්නවට වඩා කල්යල් මැනීම සහ ස්ථාන ගැනීම ඉතාමත් හොඳින් ඔහු ඉටු කළා. එහි වාසිය ඔහුට හිමි වෙනවා. දැන් පන්දු යවන සඳරු ඩයස් තර්ස්ටන් නායකයා 7 වතාවක කඩුළු 5 බැගින් දවාගෙන තිබෙනවා මේ තරඟ මාලාවේ. බොහොම කලාතුරකින් දකින්නේ අන්ත දෙකෙන් නායකයා සහ උපනායකයා වමත් දඟපන්දු යවන්නන් දෙදෙනෙකු හැටියට. ඔව් බොහොම දුර්ලභ ගණයේ සිදුවීමක්. ඒත් එක්ක මට හිතෙනවා හරිත පන්දු පිටිය සකසා තිබෙන ආකාරයට මිඩ් ඔෆ්ගෙන් පසු පොයින්ට් දක්වා ඒ මැද කලාපයේ ආවරණයට කිසිවෙක් නැහැ. පිටිකරුවාගෙන් එපිටට පන්දුව දඟන්න ඔහු උත්සාහ කරනවා. මේ දොර ඇරලා විවෘත කරලා ඔහුට අවස්ථාවක් දෙනවා ඔබ පහර එල්ල කරන්න ඔබෙන් ඈතට දඟ කැවෙන පන්දුවට. හද උපායක්. හොඳ දඟකෑම පිටේ පිටාක්‍රේ ස්ලිප් දෙසින් ලකුණක් නැහැ. දැන් එවැනි හිදසක් තියලා මම බලාපොරොත්තු වෙනවා මේ දඟපන්දු යවන්න මීට වැඩිය ගුවනේ පා කරලා පන්දුව එවයි කියලා. ඒක හරි. මොකද පිටිකරුවාව ඉදිරි පාදයට කැඳවා ගන්න ඕනේ. හැකිනම් සීමාව ඉරෙන් ඉදිරියට ගන්න ඕනේ. මේක තමයි භයානක පන්දුව. මේ පන්දුව වන්න සතුව තිබෙන එක් වරම පිටිකරුවා වෙතට පන්දුව දඟ කවන්න සමත් පන්දුවක්. මන්දීප ගුණසේකර නවක ක්‍රීඩකෙක්. නමුත් ඔහු හැකිතාක් දුරට ඔහුගේ කාර්යභාරය ඉටු කරන්න සෑහෙන උත්සාහයක් ගන්න ආකාරයක් පෙනී යන්නේ. 25යි. එවර පෙරපාතේ හානියක් නැහැ ආරක්ෂාකාරීව. අනෙක් අන්තයේ සිටින තෙවිඳු දික්වැල්ල නම් 3 වසරේ ක්‍රීඩකයෙක්. ඒ නිසා ඔහුට යම් අදහසක් තිබෙනවා මහා තරඟයක තිබෙන පීඩනය පිළිබඳව. පැහැදිලි. හැබැයි තාමත් අර පීඩනය ඇඟට දැනෙන ප්‍රමාණය අඩුයි. නරඹන්නන් පැමිණෙමින් සිටින වේලාව. එවර පෙරපාතේ ආරක්ෂාකාරීව හානියක් නැහැ පිටිකරුවාට. පන්දු වාරයක නිමාව 25ක් ලකුණු සටහනට. ශ්‍රී ලාංකික සමගයේ තේරීම no limit. What do I do for a living? I live for a living. Way out in the wilds of Alaska. Experience real-life adventures. It's a completely life-changing experience. Escape the ordinary. You're just surrounded by mountains. You feel really tiny. Got excited. පන්දුවර 14ක් අවසන් තරගයේ ප්‍රථමයෙන් පන්දුවර පාර දෙන කොළඹ ඉසිපතන විද්‍යාලයේ කණ්ඩ. එම ලකුණු 25යි. විශේෂයෙන් මේ පිටිකරුවන් දෙදෙනාට එන විට ක්‍රීඩාගාරය තුල පැවරුණු ප්‍රධානතම වගකීම වන්නට ඇත්තේ මේ පළමු පැයේදී තමන්ගේ කඩුල්ල ආරක්ෂා කර ගැනීම. මොකද පළවෙනි පැය තරමක් අසීරු කලාපයක්. හැබැයි ඔවුන් තමන්ගේ මූලික වගකීම මේ වන විට ඉෂ්ට කොට අවසන්. හැබැයි ලකුණු වේගය සෑහෙන පහළින් ඔය 15 පැන්න ක්‍රියාත්මක වන්නේ 25යි ලකුණු සංඛ්‍යාව. ආයේෂ් පීවර දෙකක් ඉදිරියට පැමිණ පන්දුවේ පතිතේ වෙත ෆ්ලික් කිරීම ඩීප් බෑක්වර්ඩ්ස් ක්‍රියාලේ කලාපයට මන්දීපටයි ඒ ලකුණ. දැන් බලන්න මන්දීප පන්දු 60කට මුහුණ දීලා තෙවිඳු තාම පන්දු 26යි. ඒ නිසා තමයි මන්දීපගේ ඉනිම ඉතාමත් වැදගත් වන්නේ. නවක ක්‍රීඩකයෙකු හැටියට ඔහු තරඟ 5කට පමණයි මුහුණ දීලා තියෙන්නේ. වැඩිම ලකුණු සංඛ්‍යාව ලකුණු 29යි. නමුත් ඔහුගේ කාර්යභාරය අද ඉටු වෙලා තිබෙනවා. ආසන්න අවස්ථාවන් කීපයකට මුහුණ දුන්නා. ඒ හැම එකකින්ම ඔහු ගැලවුණා. ඔහුගේ සහ කණ්ඩායමේ වාසනාවට අනිත් එක වෙන්නක් විය හැකි මේ පළවෙනි පැයේදී. කෙටි පන්දුවට බැට්ටත් පහරක් කෙල කරනවා. පන්දු පොයින්ට් කලාපේ පසු කර යන්නට නැහැ ඉඩකඩ. ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් රඳවා පන්දු යවන්නේ. වඩාත් හොඳින් ක්‍රියාත්මක වීම මෙහිදී වැදගත්. හැබැයි පන්දුවේ දඟබැන් ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් රඳවනවා කියන්නේ හොඳ දඟකෑමක් තිබෙනවා. ඒ දඟකෑම ගන්නට නම් පන්දුව විසිකලාට මදි. පන්දුව ගෝනට මුසු කරමින් මැණික් කඩු චලනය කරමින් ඒකට ලොකු පරිශ්‍රමයක් දැරිය යුතුයි. හැබැයි එහෙම බලාපොරොත්තු වන තරමේ දඟකෑමක් තාමත් පිටිය දක්නට නැහැ. දැන් තර්ස්ටන් පුහුණුකරු තාමර අබේරත්න තාමත් හොඳ
පන්දු යවන්නෙක් පන්දුවට පාර දෙන්නෙක් සහ පන්දු රකින්නෙක් හැටියට දස්කම් දක්වා තිබෙනවා අන්තර් ක්‍රීඩා සමාජ තරඟවලදී. ඔහුගේ වැඩපිළිවෙල උපාය මාර්ගය තේරුම් ගන්න ටිකක් අමාරුයි දැනට. ඒක හරි. කියන්නේ සමහර ලාවට කියන්නේ හොඳ උපායශීලීත්වයක හොඳ ලක්ෂණයක් තමයි හරිද සමහර ලාවට මේ මොකට දෙන්න හදන්නේ කියන කාරණාව පැහැදිලි නෑ. එනතුරුම. ඔව් එක දෙයක් හොඳින් කරනවා. ඔහුගේ හොඳම පන්දු යවන්නන් දෙදෙනාව උපයෝගී කරගෙන මේ මුල් කඩුල්ල දවා ගැනීම දැන් ඔවුන්ට විශාල හිසරදයක් වෙලා තියෙන. එය පීඩනයක් බවට පත් වෙලා. ඔව් දැන් විනාඩි 45කට වඩා වැඩි සමයක් මේ දෙදෙනාත් සාර්ථක සම්බන්ධතාවයක. ඉවර දෙගිඩියාවෙන් මෙන් යාන්තමින් පෙරපාදයේ මදක් ඉදිරියට ගෙනවිත් පෙරපාදයේ ආරක්ෂාකාරී පහරක් කෙල කරනවා. ලකුණක් නෑ. පන්දු වාරයේ අවසන් 26යි ඉසිපතන විද්‍යාලය. හොඳින් කඩළු අතර දිවෑමක් අප දකින්නේ නැහැ. බොහොම ආරක්ෂාකාරී පියවරක් අනුගමනය කරන්නේ. අඩුම තරමේ ලකුණු 250ක ඉලක්කයක් සුරංග විජේනායක මම හිතන්නේ පුහුණුකරුවා හැටියට කණ්ඩායමට ලබා දීලා තිනවා ඉසිපතන කණ්ඩායමට. කලින් තිබෙන අත්දැකීම් තමයි හරිත පහුවෙනට මේ තනතිරුවේ පිටිකරුවන්ට තිබෙන ඉඩකඩ වැඩි. හැබැයි දඟපන්දු යවන්නටත් යමක් සිදු කරගත හැකියි. තෙවිදු දික්වැල්ල වමත් පිටිකරුවා ඔහු තරඟ 13කට මුහුණ දීලා තිනවා. මේ බලන්න පන්දු යවීම පන්දු යවන්නන් 4 දෙනෙක්. දැන් දඟ පන්දු යවන්නන් 2 දෙනා ක්‍රියාත්මකයි. නැවතත් පීවර දෙකක් ඉදිරියට. වමත් පිටිකරුවාට මද පහසුවක් තිබෙනවා මේ වමත් දඟ පන්දු යවන්නන්ට මුහුණ දීමේදී. ඔව් දික්වැල්ල අර්ධ ශතක 4යි වැඩිම ලකුණු සංඛ්‍යාව 57යි මේ තරඟ වාරය තුලදී. ලකුණු 500 සීමාවට ඔහු ළඟා වෙමින් සිටින්නේ මේ තරඟයේදී. එනිසා ඔහුගේ පිටියේ රැඳී සිටීම ඉතාමත් වැදගත්. ඉදිරිපෙළ පිටිකරුවෙක් හැටියට අත්දැකීම් බහුල පිටිකරුවෙක් හැටියට කණ්ඩායමේ ස්ථාවරත්වය ගොඩනගන්න. මේ මන්දීප ඉවර පෙර පාදයේ ආරක්ෂා සෑහෙන පීඩනයක් මේ දකුණත් පිටිකරුවාට නිර්මාණය කරමින් ඉන්නවා. හැබැයි ඔහු දැනගත යුතුයි මේ පීඩනය දරාගෙන ක්‍රීඩා කරන්නට. මොකද පීඩනය දරා ගන්න බැරි තැනකට ආවොත් වැරද්දක් සිද්ධ වෙන්න තියෙන අවස්ථාව වැඩි. මන්දීපට ලකුණු 15යි. තෙවිඳුට ලකුණු 11ක්. ඉවර ඉදිරියට පැමිණ පන්දු පිළිගන්නේ දග කැවෙන්නට ඉඩකඩ නොතබමින්. එහෙනවනේ මේ පන්දුවේ පීඩනයට වඩා වචනේ පීඩනය මැද තියෙන්නේ. සෑහෙන්න. අර සාමාන්‍ය විහාරය කියන කොටිය කනකොට ඉවසන් ඉන්න පුළුවන්. මේ කොහිල කටුවේ වෙද්දි තමයි ප්‍රශ්නේ. වේගයේ වැඩි කළ පන්දුවක්. හැබැයි ඒ වතාවෙත් ඔහු ඉදිරියට එන්නට උත්සාහ කළා. සඳරු ඉතාමත් හොඳින් මිශ්‍ර සංකලනයක් සහිතව පන්දු යැවීමක් කරනවා. ඔහුගේ අත්දැකීම උපයෝගී කරගන්න. නමුත් ඔහුට ඒ පීඩනය දැනෙනවා. ඔහු වෙතින් කඩුල්ලක් දවා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ තවමත්. ඔය වර හොඳ පන්දුවක් ප්‍රබල ඉල්ලීමක්. විනිසුරු නිසලයි. රනේෂ් කඩුල්ල රකින්න ඔහු මේ පළවෙනි අවුරුද්ද ඔබ කිව්ව ආකාරයට. හැබැයි ඔහු මුළු කණ්ඩායම ඉතාමත්ම හොඳින් හඳුනනවා. කණ්ඩායමේ සියල්ල හොඳින් දන්නවා. ඔහු ඉල්ලීම කරේයි කියලා මට හිතෙන්නේ. ඒ තරම් ඈතින් පිටට පන්දුව ගියේ. පෙරපාදයේ ආරක්ෂාකාරී වේවර ලකුණක් නැහැ. පන්දුවර අවසන් ලකුණු 27යි. ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට මික්ස්බෙරි අයිස්ක්‍රීම් වයිට් චොක්ලට් වලින් වට වූ තිබෙන නැට වෙන රසය එලිෆන්ට් හවුස් වොන්ඩර්බෙරි කෝන් ෆන් එකේ නෙක්ස්ට් ලෙවල් එක. නැවත පන්දුවම සඳහා අයේෂ් කැදවා තිබෙන්නේ. පෙර පන්දුවාරයේ තරමක් හොඳ පන්දුවාරයක්. දැන් නැවතත්
පෙරපාදේ ආරක්ෂාකාරීව ඉසිපතන කණ්ඩායමේ නවක පළමු වසරේ ක්‍රීඩකයන් 5 දෙනෙකු ක්‍රීඩා කරනවා. මදුෂික සඳරුවන් නායකයා 5 වන වසර, ලේෂාන් අමරසිංහ උපනායකයා 4 වන වසර. එවර නීති විරෝධී පන්දුවක් පෙරපාදේ ඩ්‍රයිව් පහර තරමක් ඉහළින් නැතිෙන්නේ. රකින්නට ඉඩකඩක් නැහැ. නමුත් එක ලකුණක් තිබෙනවා. දවසේ ක්‍රියාත්මක කළ පළමු නිලකුණු පන්දුව නිපන්දුව හැටියට මතක් කර දෙන්න පුළුවන්. දෙවන අතරේක ලකුණ මේ ඉනිමේ මදුෂික සඳරුවන් සහ ලේෂාන් අමරසිංහට අමතරව ඉසිපතනයේ වෙනුවෙන් තෙවිඳු දික්වැල්ල සහ කාලික් අමත් 3 වන වසරේ ක්‍රීඩකයෙකු හැටියට දිනත් දිසනායක සමග 3 වන වසරේ ක්‍රීඩකයන් 3 දෙනයි. එනිසා ඒ ඉසිපතන කණ්ඩායමේ සංකලනය හොඳයි අත්දැකීම් අතින් බැලුවහම. පෙරපාදේ ආරක්ෂාකාරීව මේ දකුණ පිටිකරුවාව තමයි සෑහෙන ඉලක්කයේ බවට පත් කරගෙන තිබෙන්නේ. ඔහු මුල් වසරේ ක්‍රීඩකයෙකු හින්දා. අන්තික ඔහු කණ්ඩායමට 6 වන තරඟයේ ක්‍රීඩා කරන්නේ. සහ ඔහුගෙන් එපිටට පන්දුව දඟ කැවෙන නිසා. වමත් පිටිකරුවාට ඔහු වෙතට පන්දුව එන්නේ. දකුණ පිටිකරුවාට ඔහුගෙන් එපිටට පන්දුව යන්නේ පාදක පන්දුවක් මේ. ඒ වාර විනිසුරුගෙන් ප්‍රබල එල්ලීමක්. මොකක්ද කළේ? ලොකු පාරකට වගේ ආව ආපහු හැරෙන තැපැලෙන් හැරි නෑ ඒක මං හිතන්නේ මේ පන්දු යවන්නත් දුටුවා පිටිකරුවත් දුටුවා එකිනෙකාගේ මනසේ කතාව ඉදිරියට එන්න වගේ ඇවිල්ලා පන්දුව නිදැල්ල යෑමට හැරියා මේ පිටින් පන්දුව යොමු වන්නේ බලන්න ඉස්සරහට එන්න ආවා පන්දු යවන්න එළියට පන්දුව යොමු කරනවත් සමග ඔහු සීමා ඉර සටහන් කළා. හොඳයි. ඒ කියන්නේ ඊළඟට ඔහුගේ තිබෙන අභිප්‍රාය පහරක් නෙවෙයි. ඔහුගේ ඊළඟ සැලසුම තිබ්බේ තමත් මික්පෙනින් ආපහු තමන් ඉන්න තැනට යන එක. හරි. ඒක තමයි කරන්න ඕනේ. දැන් දික්වල මීට වඩා පාද චලනය හොඳින් උපයෝගී කර ගන්නවා පන්දුව වෙත පැමිණීමට. හොඳ පන්දුවක් පෙරපාදේ ආරක්ෂාකාරීව ලකුණකට නැහැ ඉඩ. පන්දුවර 105ක් යවන්න තිබෙනවාද? ඒ නිසා මේ පන්දු යවන්නන් දෙදෙනා පන්දුවර 30 බැගින් යවයි අඩුම තරමේ මෙවැනි ආකාරයේ ආරක්ෂිත පියවරක් අනුගමනය කරොත්. මුලින්මට පන්දුවර 60යි. එවරණ මිලක්කයකින් තොරයි පිටින් සෑහෙන ඈත. මේ පන්දුවර 60 කතාව හොඳයිනේ අර ශාන්තුරයන්ගේ තරඟෙත් ඒ පන්දුවර 60 කතාව තිබෙනවා. නමුත් මීට වඩා ප්‍රවේගකාරී ඒ තරඟයේ පිටිකරණය. කඩළු දැවුණත් බලමු සමහර විට මේ අර කසකරුව පස්සට තියාගෙනද මන්දා. ඉනිමතටමයි මැදින් කෙලින් පෙරපාදේ ආරක්ෂාකාරී පහර ලකුණක් ලබා ගන්නට හැකියාවක් නැහැ. තවත් පන්දු වාරයක නිමාව ලකුණු 28යි මුළු ලකුණු සංඛ්‍යාව. Dialogue Gaming Game Hero presents Space Rider Star Hunt. Now everyone can be a hero. Register now for the biggest mobile gaming tournament in Sri Lanka and win big cash prizes. 3 million in prize money up for grabs. Visit Google Play or the App Store, download the Space Rider Star Hunt game and subscribe to enter the tournament. Dialogue Gaming, the #1 gaming experience with Sri Lanka's fastest network. Come on, Sandasi, Aviska! සඳරු ඩයස් පන්දියම සඳහා මතන හුරුතලට ඔහුට කියන්නේ සඳසි කඩු රකින්නගෙන් මට ඇහෙන්නේ පයින් දෙසින් මේ වතාවේ වමත් පිටිකරුවාට වෙනත් උපායකට එන්න ආරාධනාකාරයක් ෂෝට් මිඩ් විකට් ෂෝට් ලෙග් එතකම ලෙග් ස්ලිප් නෑ ෂෝට් මිඩ් ඕන් ක්‍රීඩකේ දික්වැල්ලට ඇගේ ශක්තිය තියෙන බව පේනවා. එය පාවිච්චි කරොත් පන්දුව වෙත පැමිණිලා අන්න ඒ ආකාරයට පේන්න තියෙනවා. හැබැයි ඒක තිබුණට මදි අරකත් තියෙන්න ඕනේ. මොකද ඒක දන්නෝ දනිති නෑ ඒක හරි. ඒ කියන්නේ ඔහුට පීඩනය යොමු කරන්න ඉඩ දෙන්නේ නැහැ. ඒට එක හේතුවක් ඔහු අමත් පිටිකරුවෙක් නිසා ඔහුට ආවරණයේ වාසිය තිබෙනවා පන්දුවේ දඟ කැවීමට. ගුණේ මුසුකිරීම අඩුයි දකුණත් පිටිකරුවා මන්දීපට. මේ පන්දුව යන දෙදෙනාම අවස්ථාවක් දිය යුතුයි. ඒ කියන්නේ මොකක් හරි ගන්නව නම් වියදම් කරන්නත් ඕනේ.
ලෝභකමට වැඩේ කරන්න බෑ. යමක් දෙන්නට ඕනේ යමක් ලබා ගන්නට. ඉවර වේකෙන් වැඩි කළා. පන්දු ඕවර 12 මාරක් වෙනුවෙන් ලකුණු 15යි මන්දීප. දැන් මුල්ලිනි මේ ඉසිපතන කණ්ඩායමට පන්දු ඕවර 60 දී ලකුණු 180ක් 60 දී හැබැයි අමාරු වෙයි. මට ඉතින් ඔවුන්ගේ බලාපොරොත්තු ඊට වඩා වැඩිව ඇති. වැඩිව තියෙනවා. නමුත් මේ යන විදිහ හෙමින් සිරු යන්නේ. පන්දුවක් පෙරපාදේ ආරක්ෂාකාරීන්. අපි ගිය වතාවේ දුටුවා ආයන සිරිවර්ධන ප්‍රමුඛ ඉසිපතනයේ මුල් වකවානුවේ තරමක් හෙමින් ගොස් ආයන වැනි ක්‍රීඩකයන් පසුපසින් හිටිය සැරට පහර දීම සඳහා. ඔය කණ්ඩායමේ චරණ නානායකකාරත් හිටියනේ තර්ස්ටන් වෙනුවෙන්. සිපාරක් එල්ල කරන අයවර පිටේ වැදී පාදේ වැදී ගිය උඩ පන්දුවක්ද ප්‍රබල ඉල්ලීමක් සාදරු ඩයස් ඇතුළු මුළු මහත් තර්ස්ටන් කණ්ඩායම ප්‍රබල ඉල්ලීමක නමුත් විනිස්තරුවරුන් දෙදෙනා යම් කතා බහකටද මේ අරා තින්නේ. පිටේ වැදී බිම වැදී පාදේ වැදුනාද කියන ප්‍රශ්නාර්ථය සහිතයි. එය අතරතුරේ සාකච්ඡාවක්. දැන් බලමු. මෙන්න හරියට. සෑහෙන හොඳ උත්සාහයක් කඩුරකින් ක්‍රීඩකයා පිටේ වදිනවා ඒකේ දෙගිඩියාවක් නැහැ. පාදේත් වදිනවා ඒකේ දෙගිඩියාවක් නැහැ. පාදේ වදින්න කලින් බිම වැදුනාද නැද්ද කියන ප්‍රශ්නාර්ථය තමයි. ඔව්. දෙවියාම. ඔව්. සංඥාව ලබා දෙනවා දෙවි ගිය ක්‍රීඩකයෙකු හැටියට අවාසනාවන්ත දෙවියාම කෙසේ වෙතත් වාසනාව තර්ස්ටන් සතුව ලකුණු 30 දී ඒසිපතනයේ ප්‍රථම කඩුල බිඳ වැටෙන්නේ දෙවියන පිතිකරුවා තෙවිඳු මන්දීප ගුණසේකර ලකුණු 13ක් ලබා සිටියේදී ලකුණු 15ක් ලබා සිටියේදී මන්දීප ගුණසේකර පිටියේ නිවතට. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදිම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු. තමත් වැදගත් මේ කඩුල්ල දවා ගැනීම ආරම්භක පිතිකරුවන් දෙදෙනා තනතීරුවේ අවාසිදායක තත්ත්වයක් පිතිකරුවන්ට තිබුණා නම් එය මගහැරෙන තෙක් රැඳී සිටියා. දැන් එහි වාසිය ඉසිපතන ඉදිරිපෙළ පිතිකරුවන් ගොඩනගා ගත යුතුයි. පන්දුවර 18ක් වැය වී ඇති නිසා. ඔය කියන්නේ උන් දැන් මූලික සැලැස්ම හරි. ඉතින් එහාට ලකුණු වේගය පිළිබඳව තරමක අවධානය යොමු කළ යුතුයි හරිත. මොකද නැත්නම් දෙවන ඉනිමේ ඔවුන් අසීරුවේ වැටුනොත් ප්‍රථම ඉනිමේ පන්දුවර 60යි. ඒක සීමා සහිතයි. ඒ නිසා ඒක ඇතුලේ කරගත යුතු හැමදේම සිදු කරගත යුතුයි. ලකුණු 31 කඩුලයි පන්දුවර 18ක් අවසානයේදී තරගයේ ප්‍රථමයෙන් පන්දුවර පහර දෙන ඉසිපතන විද්‍යාලීය කණ්ඩායම 56 වන සහෝදරවරුන්ගේ සටන නොමැඩ්ස් පිටියෙන් තමයි මේ තරග ආරම්භ කරන්නේ. ඒ පිටිය දැන් නෑ. නෙළුම් පොකුණ එතන තියෙනවා. ඔව් දැන් නෙළුම් පිපි එතන. හැබැයි වකට හිටපු ප්‍රබල කණ්ඩායමක් මතන කොළඹ නගර සභාව සතුව තිබුණු ක්‍රීඩා සමාජයක් නොමැඩ්ස් පිටිය. මෙන්න අංක 3 පිටිකරුවා රාවින්දු රත්නායක ඉසිපතනයේ ප්‍රබලම බලාපොරොත්තුවක්. නවක ක්‍රීඩකෙක් ශතකයක් සහ අර්ධ ශතක 5ක් ලකුණු 650 ඉක්මවා ලකුණු රැස් කර තිබෙනවා. තුන්වන පිතිකරුවා හැටියට සාමාන්‍යයෙන් ක්‍රීඩා පිටියට පිවිසෙන්නේ පිතිකරු ලයිස්තුවේ හොඳම පිතිකරුවා. ඉතින් අපි හිතනවා මේ කොයිතාමත් හොඳ තාක්ෂණයක් සහිත පිතිකරුවෙක් කියලා. නාපන්දුවාරේ ප්‍රථම පන්දුවර පෙර පාදේ ඩ්‍රයිව් පහරක් කෙල කරනවා ආරම්භක පිතිකරුවා. තෙවිඳු දික්වැල්ල තෙවිඳු ටිකක් අභියෝගාත්මක ක්‍රීඩකෙක්. ඔහුට එරෙහිව යන්න හදනවා නම් ඔහු ඊට ඉදිරිව යන්න සූදානම් ක්‍රීඩකෙක්. ආයේෂ් පන්දිය වීම සඳහා. දෙපතිතේ වෙත ලකුණක් නැහැ. ඉසිපතන කිව්වාම එකපාරටම මතක් වෙන්නේ රග්බි පාපන්. ඔව්. ඒ තමයි ඔවුන්ගේ අධිරාජ්‍යය. ලොකු බලකොටුවක් ඒක. මෙන්න පෙර දෙවියාම.
එතෙක් වේලා ඔහු සෑහෙන හොඳින් සිටියා. කඩළු රකින්නත් ඒත් එක්කම උඩ පන්දුව රැක ගැනීම සඳහා නිවේශුත් අතර ලොකු සටනක් තිබුණා. දැන් මේ පිටිකරුවන් දැන් තෙවිඳුට විශාල වගකීමක්. ඔහු සෑහෙන වෙලාවක් පිටියේ රැඳී සිට පිටියට හුරු වෙලා තියෙන්නේ පන්දුව පැමිණෙන ආකාරය පිළිබඳව. ඔහු පන්දු රකින්නන්ට මේ අර විශ්වාසයක් ගොඩනගෙන ආකාරයට නෙමෙයි පන්දුවට පහර දෙන්නේ. පිටේ හරි මැදින්ද බලන්න උඩ පන්දු රක ගැනීමට සිටින ක්‍රීඩකයන් ඈත් මෑත් වෙලා සිටින්නේ දැන්. ඒ කියන්නේ දන්නවා මම පෙර කිව්වේ ඒකයි. දකුණත් පිටිකරුවා තමයි උන් කොටු කරගන්නට උත්සාහ කළේ. තෙවිඳු දික්වැල්ල. පායින් දෙසින් ස්වීප් පහරක් කෙල කරනවා. සිතු තරම් වේගෙන් පන්දුව ගමන් කරන්නේ නැහැ. ඒක ලකුණකට පහසුකම් තිබෙනවා එතන. ඇතිතරම් ඒ තෙවිඳු වාර්තා කරන තෙවිඳුගේ 14 වන ලකුණ 19 වන පන්දුවාරයේ තවත් එක් පන්දුවක් ඉතිරි 31යි මුළු ලකුණු සංඛ්‍යාව. නවක පිටිකරුවා රවින්ද්‍ර රත්නායක දැන් තරගයේ තමන් මුහුණ දෙන ප්‍රථම පන්දුව සඳහා සූදානම්ින්. මේ පන්දුවාරයේ එක් පන්දුවක් පමණයි හොට ඉතිරිව තිබෙන්නේ. අන්ත දෙකේ පිටිකරුවන් සහ පන්දුවන්නන් වමත්. ඉසිපතනේ නම් රට නියෝජනය කළ බොහෝ දෙනෙකු සිටියා. ක්‍රිකට් ක්‍රීඩකින් ජයන්ත පරණාතලගෙන් පටන් අරගෙන එනායේෂ් රත්නායක ෆ්ලික් කිරීම ෂොට් සිල්මිඩෝන් ක්‍රීඩකයා වෙත ලකුණකට නැහැ. ඉඩ පන්දුවාරය අවසන් ලකුණු 31යි තරගයේ ප්‍රථමෙන් පන්දුවට පහර දෙන ඉසිපතන කණ්ඩායමේ කඩුලක් විද වැඩි. එක දවසක් අද නම් කතා කරනවා මම. හායි. සමහර නෙට්වර්ක් අන්ලිමිටඩ් කිව්වට කතා කරන්න පුළුවන් ඇන්ලිමිටඩ්ද? ලක්ෂ 130කට වැඩි ශ්‍රී ලංකාවේ විශාලතම ඩයලොග් පවුලට ලිමිට් නැතුව කතා කරන්න. ඩයලොග් බ්ලාස්ටර් අන්ලිමිටඩ් රුපියල් 7 සිට දෛනික සති සහ මාසික ප්ලෑන්. ඇක්ටිවේට් කිරීමට #678# ඩයල් කරන්න. ඔයත් මූවී එක බලන්න එනවද? Southern Dice will continue proceedings from the Vidya Mavata end. This will be the 20th over of this Isipathana innings. Oh yes, that's it. Very vocal Thurstan College after that dismissal. As I welcome Farwiz Maruf back to the commentary box. Ma, good morning. Morning to you, Damit. So far, decent start by the Thurstan College spinners. Very good shot. Powerfully swept by Tevindu, dissecting the deep square field and the deep mid divot for a boundary. Much needed boundary there for Isipathana College. They have been pegged back with that dismissal of Mandeepa, but still Tevindu Dikpal, he holds the key here for the boys from Havelock Town. Very experienced lad. I think it's time that Captain Sandru Dias introduce some off spin to these two left-handers. Yes, Sandru Dias and Ayesh Harshina have done the bulk of the bowling this season, but still at this time with two left-handers, we'll need some off spin to get the ball away from the left-handers. Good point there by you, Damit. Shalak Bandar, the lone no spinner for the Thurstan College. Pretty sure not too far from coming into the attack. As you said, two left-handers in the crease. Beautiful shot, stepping down the wicket. It's easily put away. The safest shot in the book, straight down the ground for a boundary. 8 runs have come in this over by Sandru Dias. That's what I was stressing upon, that they need to bring back that off spin of Shalaka Bandara. Yes, Tevindu Dikpal, not the Niroshan Dikpal, you know. Yeah, Dikpal, quite I know familiar.
But Tevindu has been really impressive. Initially the new ball, it's more sedated. Once the spin came into the attack, he's been on the attack as well. Good to see him using his feet as well, not letting the spinners settle down on a good length and line. Yes, as I said, this is the best over for Isipathana College this innings. 8 runs have come in this over. And that's the end of the 20th over. Isipathana College 39 for 1. Sharshana will continue from the media box end. Outside edge there by Ravindra Ratnayaka. He gets off the strike. Not the best of running between the wickets. Could have been 3 runs there, isn't it, Mahan? Absolutely. There was a 3rd run on offer, but the batsman thought otherwise. A beautiful ball by Ayesha Harshana, going with the arm, using that angle. Unfortunately for him, there was not a gully fielder. There was a gully fielder that would be an easy pouch at the gully. Very well chased by the slip fielder there. Good chase, good commitment shown. Ramindu Ratnayaka, the best batter of Isipathana. His best of 113 runs came against Lumini College. That was the first match which we showed live, and I was very impressed with this guy. Scored a brilliant 100, which included plenty of sixers. What do you make of this field, Maha? Just 6 fielders on the leg side and just 3 fielders on the off side. There's a short mid-wicket kind of field there with the helmet on. It's not probably a short mid-wicket, isn't it? And there's a mid-wicket as well. What this field suggests me is, Damit, that just the fielding side is more controlled and focused on bowling their 60 overs as soon as possible, not giving you much runs, and try to keep the Isipathana College much too low as possible. And once they come to bat, they try and bat the 60 overs as well. It's a bit of a mind game going out there. Beautiful ball by Aish, giving some air, getting that drift, and equally very well played by Ravindra Ratnayaka, playing with soft hands. Forward short leg fielder. Short mid-on, catching position, and a short mid-wicket to cut off the single. And you got a deep score leg, deep mid-wicket, and long on. So pretty sedate. One side, and the line of the attack should be middle and leg. And Aisha so far shown some good control, just bowling those good line and lengths to control the batsman. That's the end of the 21st over. Isipathana College 41 for loss of 1 wicket. Sri Lankika Samage Terima, no limit. What do I do for a living? I live for a living. Way out in the wilds of Alaska. Experience real-life adventures. It's a completely life-changing experience. Escape the ordinary. You're just surrounded by mountains. You feel really tiny. Got excited. Come on, Sandhya, come on, Sandhya. Four bowlers have been used by Thurstan College so far. 2 seamers and the 2 left arm spinners. Here's Sandaru continuing from the Vidya Math end. Hit away hard, but 1 bounce. So no damage there. Couldn't time it properly there, Tevindu. Indeed, miscued by Tevindu.
This is the start of the big match season. First up is Isipathana against Thurstan, and next week it's going to be Jopi Damit. Your form alma mater. You'll be having with us as our match manager. You have given 2 days off just to enjoy yourself, have that luxury. You can call the shots. Sorry to say, Maha, I won't be having an off day on the Joe Pit. I'm pretty sure that you must be thinking of requesting. I would love to, but with my commitments, I won't be able. I'll be in the count box, probably with you. That's what I like about you. Having your priorities right rather than going through the motions. I've seen some pictures of you in the big matches previous years. If you could recall those. Remember that picture in the middle of the wicket? That was probably about 3-4 years ago. Now I can say that I'm more matured than. Is that when you did your O-levels? Is that here? Do you think I'm still 20? I don't want to go into the age category here. I'm in the 20s, you're in the 30s. We'll keep it that way, Mark. Jokes apart. These are the games that any schoolboy would love to perform, and that's beautiful pure sweep shot by Ravindra Ratnayake. Not a good delivery by Sanduru. Full toss down the leg side, beautifully swept towards deep score leg for a boundary. 2 pieces of bowling there by Captain Dias. Before heading to this game, they very well know that Ravindra Ratnayake is their best batsman. Isipathana College, so they can't afford to give away loose deliveries like that. He can punish any bowling attack at his will. One of the highest run scorers in the under-17 tournament last year. This year he started off promisingly, but would have expected him to perform better than this. He has scored over 660 runs. Overcompensating Sanduru there, pitching it short. Lucky that Ravindra Ratnayake didn't get the timing right and the placement right. There's a huge gap towards cow point. There's no boundary fielder or neither any of the fielders in the ring to cut off a single. Five runs off that Sanduru's over, 46 for 1. White chocolate වලින් වටපු දිව නැට වෙන රසය Elephant House Wonderberry fun එකේ next level එක. Elephant House Milk නැවතත් ඔබ අතරමැදට. Keels Crest කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. Keels Crest රසගුණ සපිරි රටේම සුපිරි. Still the crowds are coming in to SSC grounds. This is the 56th Battle of the Brothers. If you're joining in on this live coverage, come and support your school, Thurstan College and Isipathana College. This is the 56th encounter. It's the day 1. Tomorrow it will be day 2. It will be an interesting game. 60 overs in the first innings. This restriction came last year, and it was thrilling. When you have that 60 over restriction, the normal plans have to be amended. Now they're 46 for 1 in 22 overs. They need to up their scoring rate, Maha, isn't it? Indeed. There you go. Tavindu officially trigger diving it through extra cover. Not that good running there again. There was an easy couple of second run, but the understanding between the two batsmen, Ravindu and Tevindu, have not been up to the mark, got to be said. I'm pretty disappointed with the running between the wickets, Maha. There was easy 2 there for taking. They could have run the first one hard. Talking about running the between wickets, the secret of good running in wickets, it's trusting each other's call. And it's always important when you cross each other in the middle to let the other batsman know if you see as a strike, if you see the ball going towards the boundary, you call 1 or 2. So that's communication is very important. Will it happen? I have a question.
But saying that, the understanding has been a bit disappointing. That's down the leg side. Slight appeal by Aish, but the wicket keeper not collecting it cleanly. Ranesh Silva, the gloveman. No ball called there. Not good to see a spinner overstepping, isn't it? Cardinal error, I would say. Me being a spinner, I would never want to overstep. You just said you being a spinner? Do you spin the ball or just going with the arm? Probably going with the arm, I could say that. Not going to argue with a former national cricketer. Not even come close to that range. Love your honesty, Damit. So many spinners I have come across, though they don't spin, they call them spinners, themselves spinners. But in your case, you've been really honest. And the two spinners here haven't got any perches. I predicted in the pitch report that there won't be any spin, especially in the first day, unless you give it much air and give that loop to get that little bit of bite of the wicket. But seeing the two Thurstan bowlers, they like to rush through the over, just to get into the 60th over. And Tebindu and Ravindu, huge responsibility to get a partnership going, get that run rate high up as well. It's just more than 2 runs per over, which is not the ideal for Isipathana College. Completed, 50 for 1. කොච්චි සැරට කට ගැස්සෙන Crescent කොච්චි bites. කොච්චි bites නං Crescentම තමයි. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. As we were anticipating, here's the off-spinner, Shalaka Bandara, coming on to the attack from Vidyama of the end. 2 left-handers in the middle. It was coming, isn't it, Maha? Surprised it took so long for me, Damit. We called it about 10 minutes ago. But finally we got what we wished for. Skipper Sandro Dias has been take himself off the attack and getting Shalak Bandar, the off-spinner, from the opposite end, from the commentary box, which you call the Vidya Mouth end. 15 wickets this season for Shalaka Bandara. A good economy rate. Haven't done much bowling this season. Probably the 3rd option. Dikwell is gotten himself used now. He has been scoring much higher than he was with Mandeepa. These 2 players, they hold the key for Isipathana College. With just 60 overs, what sort of a total would you want to post? Definitely. Probably about 200, 250? I think 250 would be par. Something like 240 for me. But the rate the Isipathana boys are going, don't think they be catching up unless Tebindu Dikwell goes berserk. Short break. As we see the silly mid-off played out, getting a slight blow to the chest area. Strong lad. Jayavihan Pradipta, who scored a brilliant 100 here at the 55th Battle of the Brothers last year. He's fielding at silly mid-off. Not an easy position to field. Here's the lovely SSC grounds. School boys not realizing there's a mic, the stump mic, and we
getting the short extra car field. Nice little nickname there. What was your nickname? There's so many, Damit. Beautiful player in the gap. There's a half a chance for a second run, but I just thought there was not a second run. Good call in the end. Yeah, talking about the nicknames, Damit. Myself been called so many. It was called Roofy, Maha, Roof. So many in my playing days. I heard yours, Rockstar. No, not a chance. I don't know who said that, but it's incorrect, Maha. Your work colleagues at ThePapare as well as your school friends, the Josephines have told me that. Loud appeal there by the wicket keeper. He's been very vocal. That's the part of his job, being vocal, controlling proceedings. Umpire Deepa Gunawardhan letting the wicketkeeper know he can't celebrate before the dismissal was given. You can see in the replay he's trying to celebrate by throwing the ball in the air, but you can't do that. So far Shalak has been firing and not giving much air to Tevindu Dikwella. Much flatter, not giving that flight so that Tevindu Dikwella can use his feet, come down the ground. Just 2 runs off that Shalaka Bandara's first over. 24 was completed, 52 for 1. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු. Here's the bowling card for Thurstan College. Ayesh Harshana pulled the most number of overs, 7 overs, right after the 10 over restriction was off. Avishka and Bhavanta, the 2 seamers, who impressed you the most? Definitely Avishka did. It looked like picking up wicket any moment, but inconsistency pitching the ball up the right lengths did cost, and there was a drop catch the gully area in the second over as well, which didn't help Avishka's cause. I just felt like if he had got 1 wicket he would have got 2 or 3 the way he bowled. But apart from that, Ayesh and Sanduru, especially Ayesh, was really effective in his 7 over spell. Sanduru bowled decently well as well, and a good shot by Shalaka. So far the Isipathana batsmen have been more sedate, just wanting to bat more overs, and the Thurstan boys just wants to get through the overs as soon as possible and get through their 60th over. The picturesque SSC grounds. It's a dream to any cricketer to play a test match. I have the privilege of playing 3 test matches at SSC. And do you see any change of the surfaces at SSC? I mean, it used to be a pitch which offers something for everyone, the fast bowlers, spinners, batsmen, everyone, but recent past it has been flattened out, I guess. I mean, it was more flattered before about 4-5 years, Damit, before they relayed it 4-5 years ago. Since then,
especially in the first class circuit, the wickets tends to do a little bit more for the fast bowlers. But in the test matches, as we know, Sri Lanka's always prepare for to help the spinners. But 4-5 years ago, I remember in 2006 when Mahala and Kumar had that partnership of 600 something runs against South Africa. I did play that test match, and that was one of the most fluttest wickets I ever played. And it used to have those kind of wickets, but lately, especially for the first class game, there have been a lot of grass left. Always SSC when they play home, they always play 3 quicks, and to suit them there have been some grass. But 4-5 years ago, once they relaid it, I thought it helped more to the fast bowlers than the spinners. Sharshna, the 8th over, is bowling from the tennis court end. Ravindra Ratnayaka, he doesn't have that reverse sweep in his stroking repertoire. If he had that, that easily negated this middle stump line of Ayesh Harshana. That's what we have been seeing in international cricket, isn't it, Maha? There's no cover point and you bring out that reverse broom. Absolutely. Ratnayaka just facing 21 deliveries. Just that he hasn't got going yet. It's been more steadier, trying to play straight, playing quality in the delivery. I just feel like after the 50th over, maybe the last 10 overs, they might take some chances. It's just my gut feeling, in my own opinion. But till then, we would like to just bat on at the 60th over, get something around 200, as you said, Damit. The main target would be that 200 run mark, just to be on the safe side. No result in this encounter for the last 19 years. Both teams vying for that elusive win. Sharshana was brilliant last year, taking 4 wickets for 52 runs at the same venue. So he's as you say, a big match player. Beautiful action as well. Nice loop, but just that this as a wicket hasn't been in favour of him. Neither any of the spinners. So much grass left in the wicket. Dick Pralla, 26 of 49 deliveries. Driven A towards extra cover. They'll be fielded by the fielder there. That's the end of the 25th. Isipathana 54 for 1 wicket. The spring of madness is upon us. Gear up for the celebration of the pinnacle of schools cricket. Get ready for March Madness, live on Dialogue Television, MyTV, and ThePapare.com. Shalaka Bandara to continue proceedings. If you are just joining in on this live coverage, this is the 56th Battle of the Brothers between Thurstan College and Isipathana College. Thurstan College won the toss and elected to bowl first. At the moment, Isipathana College now 54 for 1. It is the 26th over. Thevindu Dikwella, the opening batsman, is currently on 27 and Ravindra Ratnayaka on 9. The batsman dismissed was Mandipa Gunasekara for 15 runs. Oh yes, Alabon. Tight bowling here by Shalaka Bandara. As you said, Maha, they are more concentrated on bowling that 60 overs. Yeah, definitely. The field setting also reminds of that. There's no deep squalid, no deep ticket. The line is pretty clear. It's going to be outside the off stump. Just getting the batsman to play one side of the wicket. Get through the overs as soon as possible. Nicely bowled there.
just felt like definitely missing the leg stump. And indicates by the movement of the wicketkeeper as well. Ramesh Silva moving down the leg side. This is the replay here. Clearly missing, as you said. The umpires do look for that keeper's movement, isn't it, Maha? Just adds to that decision-making process. Comes down the track there, but not being able to penetrate the field. I think the Thurstanites have their field spot on here. They have definitely done the homework. Shalaka. A couple of deliveries left in the over. From the Isipathana point of view, Maha, do you think they should just go on like this until the 50th over, or should they send someone in next, some pinch hitter or someone, just to change things up? That's an option, but I just feel like Thivil Dikpal can be a little bit more proactive and look for the boundary options. There's so much gaps. The wicket is just gun barrel straight for the spinners. So he could get his options right, and if he can play those gaps and play the options right, I just feel like they just need that little tinkering in the mindset, trying to be a little bit positive. When I say positive, it's not going bang bang to be very positive, but just that to keep it play according to the situation and get some runs are being positive. 26 completed. Isipathana 55 for 1. Cheesy treats, we want more. Crescent Mini Keeps. Try it. Love it. The original Mini Keeps, only from Crescent. Six Nations Rugby 2019. 50 matches, 6 action-packed weekends. 2nd February to 16th March, live and exclusive on Dialogue Now, channel number 1. Dialogue Television, Sri Lanka's #1 television experience. පන්දුර 26ක් අවසන් ඉසිපතන කණ්ඩායම ලකුණු 55යි එක් කඩුල්ලකට. කාසියේ වාසිය දිනාගත්තේ තර්ස්ටන් විද්‍යාලයේ නායක සඳරු ඩයස්. ඔහුගේ ආරාධනයෙන් පන්දුර පහර එල්ල කරන ඉසිපතන කණ්ඩායම 55 එක් කඩුල්ලකට. හොඳ ඉනිමක් ආරම්භක ප්‍රතිකරු තෙවිඳු ලකුණු 28ක් ලබාගෙන පන්දු 56කින්. රවිදු රත්නායක ලකුණු 9යි පන්දු 25කින්. නැවත මාත් සමග එකතු වෙනවා හරිත පෙරේරා. හරිත සුබ උදෑසනක් තවමත්. ඔව්. සුබ උදෑසනක් ජාලිය සෑහෙන කාලයකට පස්සේ හරි සන්තෝසයි. මේදී එක කඩුල්ලක් පමණක් වුණාට පන්දු ඕවර 27ක් කියවන අවස්ථාව. ස්වීප් පහරක් එල්ල කිරීමට උත්සාහ කරලා ඉල්ලීමක් කරනවා ප්‍රබල අන්දමින්. නමුත් නිෂ්ප්‍රභ කරනවා. පිටේ වැඩි මුල් කඩුල්ල දෙවි ගිය ආකාරයට රැකගත්තයි කියලායි කියන්නේ. බලන්න. දක්ෂ ලෙස පන්දුව රැක ගන්නවා. විනිසුරුගේ මුල්ම තීරණය වුණේ නොදවුණු ක්‍රීඩකයෙක් හැටියට. අද සෑහෙන පීඩනයක් එල්ල කරන විනිශ්චය අවස්ථා කිහිපයක්ම තීරණාත්මක අවස්ථා 3ක් පමණ අපට දක්නට ලැබුණා. ඊටත් වැඩිද මන්ද. දීපල් ගුණවර්ධන සහ රවීන්ද්‍ර කොට්ටාච්චි යන විනිශ්චයකරුවන් දෙපළ මේ තරගය විනිශ්චය කරන්නේ. අද්දකින් බහුල විනිසුරුවන් දෙදෙනෙක්. තුන්වෙනි විනිසුරුවා හැටියට ඉන්නේ ප්‍රදීප් උඩවත්ත. ඔහුත් ඊටමත් දක්ෂ ක්‍රීඩකයෙක් සහ අද්දකින් බහුල විනිසුරුවෙක්. අපි අර විනිසුරුවන් ගැන කිව්වහම ලකුණු සටහන් කරුවන් ගැන නොකිය බෑ. චානක ක්‍රිෂාන්ත සහ චන්න සිල්වා ලකුණු පූර්වයේ අපත් සමග ඉන්නවා දිමුතු අසංක. ලාන්ස් කිරීම කෙනෙක් ලකුණක් ලබා ගන්නවා ෆයින් ලෙක් කලාපයට පන්දු යොමු කරමින්. ඊටමත් ආසන්න අවස්ථාවක් විදිහට පෙර අවස්ථාව අපි බලා ගන්න පුළුවන් නම් යලිත් වරක් ඊටමත් හොඳ පන්දු යැවීමක් සහ ඊට දක්ෂ පන්දු රැකීමක් ඒ අවස්ථාවේ දක්නට ලැබුණා. ස්වීප් පහර එල්ල කිරීමට තෙවිඳු උත්සාහ කළේ. දැන් තෙවිඳුගේ ඉනිම කෙතරම් වැදගත්ද කියලා හිතා ගන්න පුළුවන්.
අය ශාර්ෂන් පසුගිය තරගයේදී කඩලු 4ක් බින්දම අවසන් මහා ක්‍රිකට් තරගයේ පන්දුවල 27ක් අවසන් ඉසිපතන විද්‍යාලයේ 56යි එක් කඩුල්ලකට. එදස් 964 වර්නන් කල්දේරා හුරුපුරුදු නමක් ලකුණු 21කට කඩලු 5ක්. ඒ කපිල වීරසිංහත් මට මතක් වෙනවා. ඔහු SSC කණ්ඩායමෙත් තරගයේ මේ කණ්ඩායමේ කළමනාකරු හැටියට හිටියා. ඉන්නවා තව කීප දෙනෙක්. කිෂාන් ධර්මසේන, ජයදේව කරුණාරත්න තමයි හොඳම පන්දු යැවීම 28කට කඩලු 7ක් මේ තරගාවලිය දෙස අවධානය යොමු කළ ඉතිහාසයේදී. ඒ තර්ස්ටන් විද්‍යාලයේ ජයදේව කරුණාරත්න ඉතාමත් හොඳයි. චාමර ලියනගේ ඒ වගේමයි. එතන හිටියේ නෑ දීපල් මధుරපුරම මම දැක්කේ නෑ. ශාලක බණ්ඩාර කැඳවා තිබෙන යලිත් පන්දු යැවීම සඳහා තෙවිදු ආරම්භක පිතිකරුවා හැටියට පන්දු 60කට මුහුණ දී මේ වෙනට ලකුණු 29ක් ලබාගෙන තිනවා. පසුපාදයේ පැමිණ පන්දුව මිඩ් විකට් කලාපයෙන් එල කරමින් එක් ලකුණක් තෙවිදු 30 සීමාවට කොළඹ SSC ක්‍රීඩා පිටියේ මේ තරගයේ පැවැත්වෙන්නේ 56 වන තර්ස්ටන් ඉසිපතන සහෝදරයන්ගේ සංග්‍රාමය. ඒ වගේම හරිත මේ SSC ක්‍රීඩා පිටිය ලෝක වාර්තාවලට හිමිකම් කියන ක්‍රීඩා පිටියක් කියන්න කතාව. විශේෂයෙන්ම කුමාර සංගක්කාර සහ මහේල ජයවර්ධන දා දකුණු අප්‍රිකානුවන්ට එරෙහිව 624ක සබන්තාවයක් ගොඩනැගුවා. ලොව ඕනෑම කඩුල්ලක් වෙනුවෙන් වැඩිම ලකුණු ප්‍රමාණය මෙන්න ඉක්මන් ලකුණක් අත් කරගන්න නිසාකාරයෙන් පන්දු රැක් ගැනීමට අවසර ලැබුණේ නැහැ. දැන් පන්දු හොර 60කට සීමා වෙනවා මුල් ඉනිම. දැන් මෙතන සිට අඩුම තරමේ පන්දුවරකට ලකුණු 4ක් ගානෙමත් ලකුණු රැස් කරගත යුතුව තිබෙනවා. අඩුම තරම. මොකද මුල් ඉනිමේ ජයග්‍රහණය වැදගත් මේ මහා ක්‍රිකට් තරගයේ. ජයග්‍රහණයට වඩා නැත්නම් දෙවෙනි ඉනිමේ විශාල පීඩනයකට යොමු වෙනවා. ඒ වගේම ජීවය පවත්වා ගැනීමට ඉතාමත් වැදගත් මේ පන්දුවර 60කට මුල් ඉනිම සීමා කිරීම. කණ්ඩායම් දෙකේ මුල් ඉනිම පන්දුවර 60කට සීමා කර මේ මහා ක්‍රිකට් තරගයේ පවත්වන්නේ. බෙදෙදෙනා අතර ලකුණු 28ක සබන්තාවයක්. ඊළඟ පන්දුර වේගයෙන් පහරක් එල්ල කරා. ඉවර සිලි පොයින්ට් එකේ පන්දු රකින්නාගේ සිරුරේ පන්දු වදින්නේ. ජය විහාන් කඩුල්ල අසල පිතිකරුවා ඉදිරියේ පන්දු රකිමින් සිටේ. ඔවුන්ගේ හොඳ පිතිකරුවෙක් පසුගිය වසරේ ශතකයේ වාර්තා කරගත්ත මෙන්න සෑහෙන රිදෙනවා ඇති. අනාරක්ෂිත ස්ථානයකට ඇඟේ පන්දුව වදින්නේ කකුලේ. අවුන්ස 5මාරක් බරයි මේ පන්දුව. එසේනම් ග්‍රෑම් 156ක්. වැඩිච්ච පාර. ඒ වේගයත් සමග සෑහෙන වේදනාවට පත් වෙනවා ඇති. ඔය සියලු ආවරණ පැලඳ සිටියත් සෑහෙන පරීක්ෂාවට ලක් කරන විනිශ්චයකරුවන් දෙපළත් ඒ ස්ථානට ගමන් කරනවා. මේ මහා තරගය ගැන කිව්ව ගමන් මට මතක් වෙන නමක් තමයි පිතිකරුවගේ හැටියට සුදන්ත විදානගේ තර්ස්ටන් කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා කළා. ඒ වගේම තමයි තමත් වේගෙන් පන්දුවට පහර දුන් ක්‍රීඩකයන් රැසක් සිටියා. එකම කඩුළු දවාගත් පන්දු යවන්න නායකයා සඳුරු ඩයසෝ පන්දුවර 6 ලකුණු 21 කඩුල්ලයි. ඔහුට එරෙහිව 3.33 ලකුණු ලබාගත් වේගය බවන්ත ඉතා හොඳින් පන්දු යවුව කඩුළු නොලැබුණත් ආරම්භක වේග පන්දු යවන පන්දුවර 5යි නිලකුණු පන්දුවර 2 ලකුණු 5යි. මං හිතුවා මම අවිෂ්ක පන්දු යවූ ආකාරය පිළිබඳ වඩාත් කැමති වුණා. මොකද ඔහු පන්දුවේ දෝලනය වඩා හොඳින් උපයෝගී කරගත්තා නව පන්දුවේ. ලකුණු 14ක් ලබා දුන්නට වඩා ඔහු පිතිකරුවාට විශාල අභියෝගයක් එල්ල කරා කියලා මට හිතුණා. ඒ වගේම ඔහුට කඩුල්ලක් දවාගෙන තිබු අවස්ථාවක් ගිලිහි ගියා. ගලිහි පන්දු රකින්න නිමේෂ් පෙරේරා අතින් මුඩ පන්දුව ගිලිහි යම්ස තමාගේ ප්‍රථම පන්දු ඕවරේදී. දැන් ලකුණු 58යි එක් කඩුල්ලකට කොළඹ SSC ක්‍රීඩා පිටියේ මේ තරගයේ ක්‍රියාත්මක වන්නේ. 50 අවට අහසේ වලාකුළු තියෙනවා. අපි හිතනවා මේ වැහි අඳුරක් පාත් නොවේවා කියලා සවස 4න් පස්සේ. දැනට ඉතාමත් හොඳ කාලගුණ තත්ත්වයක්, ඉතා හොඳ ආලෝක තත්ත්වයක්, හොඳ අවු රශ්මියක් SSC ක්‍රීඩා පිටියට මම සඳහන් කරමින් සිටියා. SSC ක්‍රීඩා පිටියේ විශේෂ දත්තයන් දා මහේල සහ සංඝගේ වාර්තායි වගේම චමින්ද වාස් ලොව හොඳම එක්දින පන්දු යැවීම වාර්තා කිරීමේ ක්‍රීඩා පිටියේදී ලකුණු 19කට කඩලු 8ක් සිම්බාබ්වේ කණ්ඩායමට එරෙහිව යන ලෝක වාර්තා ලැබූ ඓතිහාසික ක්‍රීඩා පිටියක් SSC ක්‍රීඩා පිටියේ තමයි 56 වෙන සහෝදරයන්ගේ සංග්‍රාමයේ ක්‍රියාත්මක වන්නේ. ඔව් මේ
ඊයේ දිනේ පැවතුණානේ ශ්‍රී ලංකා ක්‍රිකට් නිලවරණේ. දැන් ශ්‍රී ලංකා ක්‍රිකට් මහගෙදර සෑහෙන වැඩ ඇති. ශම්මි සිල්වට මොහන්ත සිල්වට අපි සුබ පතනවා සමස්ත කණ්ඩායමට. ක්‍රිකට් දියුණු වන්න අවශ්‍ය. පැහැදිලිව. අත්‍යවශ්‍යයෙන්ම බලාපොරොත්තු වන්නේ සමස්ත ක්‍රිකට් උත්තේජනය. අපි හිතනවා අද දෙවන දිනේ දකුණු අප්‍රිකාවේ පෝර්ට් එලිසබෙත්දී ශ්‍රී ලංකා කණ්ඩායම නිසි දස්කම් දක්වයි කියලා. පැහැදිලිව මුල් ඉනිම දකුණු 222කට සීමා කළා දකුණු අප්‍රිකානුවන්ගේ. දකුණු අප්‍රිකානු භූමියේදීම විශේෂම කොළ පැහැති තනතිරුවක් වුන් ලබා දුන්නේ තද කොළ පැහැති. නමුත් ශ්‍රී ලංකාව පන්දු යවන්නන් තමයි දස්කම් දැක්වේ. දැන් පිටිකරුවන්ගේ අවස්ථාව. දැන් යලිත් SSC ක්‍රීඩා පිටියේ තරගය ආරම්භ කිරීමට සූදානම් මේ සුළු ආබාධයෙන් අනතුරුව ජය විහාන්ගේ අලංකාර ස්ක්වාර් කට් පහරක් එල්ල කරනවා ඩීප් පොයින්ට් වෙත පන්දුව ඇදෙන්නේ. එක ලකුණක් පමණයි ලබා ගැනීමට අවසර ලැබෙන. මහා ක්‍රිකට් වසන්තය ශ්‍රී ලංකාවේ ද හෙට පැවැත්වෙනවා අන්තර් ක්‍රීඩා සමාජ මුල් පෙළ පන්දුවාර 20 තරඟාවලියේ දෙවන වටය පිරිමලුන් පිටදකි මේ වටය. නෝමලි දාපන් අවුලක් නැහැ. මේ විද්‍යාල දෙක ගැන සඳහන් කරද්දී ශ්‍රී ලංකා ක්‍රිකට් ශ්‍රේෂ්ඨ ඉතා දක්ෂ ක්‍රීඩකයන් රැසක් බිහි කළ විද්‍යාල දෙකක් හැටියට හරිත අපිට නම් කරන්න පුළුවන්. ඔව් හිටියනේ මේ සංජීව වීරසිංහ හිටියා, අශෝක ද සිල්වා හිටියා. ඒ වගේම වයිස් කරණයින් කලක් ශ්‍රී ලංකාවේ හොඳම පන්දුයයිම වාර්තා කර තිබෙන වයිස් කරණයින් එක්දින තරගවල. එක්දින තරගවල ඒ වගේම දෙහදාරි උසැති වමත් වේග පන්දු යන නුවන් සොයිසා. සුරේෂ් පෙරේරා ඉසිපතන විද්‍යාලයෙන් බිහි වූ ක්‍රීඩකයන් අහගෙන ඉන්නවා ඇති සුරේෂ් ඕස්ට්‍රේලියාවේ ඉඳලා. හොඳ පන්දුවක් ශාලකකින් දක්නට ලැබුණේ. මට මතකයි මෙතන පාසල් එක්දින තරගාවලියේ අවසන් තරගයට ඉසිපතන කණ්ඩායම තේරීපත් වෙච්ච අවස්ථාවේ අපි කිව්ව සොයිසා සහ පෙරේරා කණ්ඩායමේ ක්‍රීඩා කළා. ශාලක පණ්ඩාර පන්දු යවන්නේ මේ ඔහුගේ අවසන් පන්දුව මේ පන්දුවරේ පිටිකරුවා රවිදු රත්නායක හොඳ පන්දුවක් අවසන් පන්දුවටත් ලකුණක් නැහැ. පන්දුවර 28ක් අවසන් ඉසිපතන විද්‍යාලයේ 59යි එක් කඩොල්ලකට. මේ අර පන්දු යවීම ගැන කිව්වේ දීපල් මధుරපෙරම ගැන කිව්වා එන්න කඩුළු 5යි. ඔබ හෙව්වේ යා මං. ඔව් මම හෙව්වේ යා. සිරෝෂ ගුණතිලක ඔහුත් කඩුළු 5ක් අදටත් කඩුළු ගන්නවා මේ අර මාස්ටර්ස් තරගාවලියේ සිරෝෂ. ඔහුගේ පුතා තමයි දැනට පාසල් ක්‍රිකට් වැඩිම ලකුණුලාභියා ලකුණු 1000ක්ම සන්තෝෂ් ගුණතිලක. ඔව් දීප්ත ශතකයක් ලබා ගත්ත ආනන්ද විද්‍යාලයේ 252ක් සුපිරි ඉනිමක් එදා ඔහු ක්‍රීඩා කළා. ජයන්ත පතිරණ මේ ජයන්ත පරණාතලද මන්ද. ඔව් ශ්‍රී ලංකාව නියෝජනය කළ ක්‍රීඩක 1977 වසරේදී ඊළඟ පන්දුවට පහරක් එල්ල කරන්නේ ඔෆ් ස්ටම්ප් එකේ ඉවතින් පන්දුව ඩීප් තර්ඩ් මෑන් කලාපේ හතරේ සීමාව වෙත පන්දුව ඇදී ක්‍රීඩකයන් දෙදෙනෙක් උත්සාහ කරන නමුත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. ලකුණු 4ක් අත් කර ගන්නවා තෙවිඳු දික්වැල්ල. ආයෂ් ටෙරෙහිවයි එම හතරේ පහර ලබා ගන්න. නැවතත් පාද චලනය හොඳින් පවත්වා ගන්නවා. සෑහෙන වේගෙන් මේ ඊටමත් දිගු තන තීරුවක් මේ හතරේ සීමාවක් සම්නිටුවන් කරන්නේ. මේ 6 වන හතරේ පහර ඉසිපතන ඉනිමේ තෙවිඳුගේ ඉනිම කණ්ඩායමට සහ ඔහුට වැදගත් වෙන අවස්ථාව. ඔහුගේ අත්දැකීම් උපයෝගී කර ගනිමින් තෙවිඳු දැන් පන්දුවට පහර දෙන්නේ. ඉල්ලීමක් කරනවා ප්‍රබල අන්දමින් නිෂ්ප්‍රභ කරනවා රවීන්ද්‍ර කොට්ටහචෝගේ සංඥාව අනුව පන්දුව උඩ වැඩි ඉහළ නගින ආකාරයක් තමයි පෙන්වන්න කරන්නේ. ඒකත් එමය පන්දු යැවීම රවුන්දු විකට ආකාරයෙන් සිදු කරන්නේ. ඔව් ලබා දුන් සංඥාව නම් ඉහළ වැඩි කියන්නේ මාට දක්නට ලැබුණේ මදක් ලෙග් ස්ටම්පේ පිටතින් පන්දුව පත්තු දානේ සැකේ තිබුණා. අපි බලමු යලිත් වරක් මේ පන්දුව ආයෂ්ගේ මේ පන්දුවරේ දැන් පන්දු දෙකක් පමණයි ක්‍රියාත්මක කර තිබෙන්නේ. පියවරක් ඉදිරියට පැමිණ එක්ස්ට්‍රා කවර් සහ මිඩ් ඔෆ් අතරින් පන්දුව ස්ථානගත කරනවා ලකුණු 4යි. ඊ타ත්ම දර්ශනීය ආකාරයෙන් එක්ස්ට්‍රා කවර් සහ මිඩ් ඔෆ් අතර පරතරයෙන් ලකුණු 4ක් අත් කර ගන්නවා තෙවිතු. මම
මුල සිටම කියා සිටියේ මේ තෙවිඳු දික්වැල්ලගේ පාද චලනය විශේෂයෙන් වමත් දඟ පන්දු යවන්න පිටිය සකසා ඇති ආකාරයට පිටින්න දෙසින් සෑහෙන හිදැස් තියෙනවා. ඒ වගේම හරිත මීට පෙර අවස්ථාවේදී උත්සාහ කළෙත් මේ පහර එල්ල කිරිය. නමුත් පිටේ පිරදාග්‍රේ වැඩි තර්ඩ් මෑන් කලාපයෙන් එවර පන්දු වැදීගෙන. නමුත් මේ අවස්ථාවේදී නම් ඉතාමත් හොඳ කාලය මැනීමක්, ඉතාමත් හොඳ ස්ථානගත කිරීමක්. තෙවිඳු ඥානාන්විතව ලකුණු එකතු කර ගන්න ආකාරයක් පෙනී යන්නේ. උදෑසනට වඩා තරමක් ආක්‍රමණශීලී වන ආකාරයක් ගන්නත් ලැබෙනවා. ආක්‍රමණශීලී වෙනවා කියන්නේ ඔහු මානසිකව ශක්තිමත් වෙලා ඔහුට පන්දුව හොඳට පේනවා. දැන් ඔහුටත් දැනෙනවනේ තව පන්දුවර 30යි ක්‍රීඩා කිරීමට තිබෙන්නේ කණ්ඩායමට මුල් ඉනිමට. දැන් පන්දු පිටියත් වෙනස් කරනවා. ලොං ඔෆ් අතරේ සීමාව ආසන්නව ක්‍රීඩකයෙක් යොදෙව්වා. පන්දු රකින්නත් කිසියම් ඉඟියක් ලැබෙන්නේ නැති දැන් මොහු තරමක් වේගයෙන් පන්දුර පහර දීමට උත්සාහ දරන බව. ඔව් විශ්වාසවන්තව ලකුණු රැස් කිරීම සිදු කළ යුතුයි. ඔහුට දැන් අර්ධ ශතකයක් වෙත ළඟා වීමට හැකි මානයේ ඔහු පන්දුවට පහර දෙන්නේ. 67යි එක් කඩොල්ලයි ඉසිපතන විද්‍යාලයේ. තෙබිදු 39යි පන්දු 67කින්. යෝගිම අපි තර්ස්ටන් විද්‍යාලයේ බිහි වූ ක්‍රීඩකයන් පිළිබඳව අවධානය යොමු කරොත් නිරෝෂන් බණ්ඩාරතිලක ඉතාමත් දක්ෂතම වමත් දඟ පන්දු යවන්නේ. ඉතාමත් මැනවින් ඒ වගේම ලහිරු ගමගේ මෑත කාලේ ඒ වගේම හේමන්ත බොතේජු අතීතයේ අපිට මතක් වෙනවා ඔහු එක්දින තරඟ නියෝජනය කළා ශ්‍රී ලංකාව වෙනුවෙන්. මේ පන්දුවරේ අවසන් පන්දු යලිත් වරක් ඉදිරියට පැමිණ මිඩ් ඔෆ් ක්‍රීඩකයා පසු කරමින් පන්දුව ලොං ඔෆ් වෙත යොමු කරමින් එක් ලකුණක් අත් කර ගන්නවා. තෙබිඳු පන්දුවර 29ක් අවසන්. ඉසිපතන විද්‍යාලයේ 68යි එක් කඩොල්ලකට. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. කීල්ස් ක්‍රෙස්ට් කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. කීල්ස් ක්‍රෙස්ට් රසගුණ සපිරි රටේම සුපිරි. පන්දුර 29ක් අවසන්දී ලකුණු 68යි එක් කඩොල්ලයි 56 වන සහෝදරයන්ගේ සංග්‍රාමය කොළඹ SSC ක්‍රීඩා පිටිද අද ආරම්භ වුණේ 9:40ට ඉසිපතන විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර. දැන් පන්දු යැවීමේ කාර්යය සඳහා පන්දු යැවීමේ වෙනසක් සිදු කරන ආකාරයක් අපට දක්නට ලැබුණා. සඳරු බණ්ඩාර, සඳරු ඩයස්, ඒ වගේම ශාලක බණ්ඩාර, ආයෂ් කෞශල්‍ය සෑහෙන පන්දුවර ප්‍රමාණයක් ක්‍රියාත්මක කළා. මෙවර තරඟාවලිය තුල ඉතාමත් මැනවින් පන්දු යව නායක සඳරු ඩයස් ඔහු පන්දුවර 340යි මේ තරඟ වාරයට. අනික් දඟ පන්දු යවන්න ආයෂ් පන්දුවර 370යි. ලේසි නෑ. ඉතින් පන්දු ඕවරයකට පන්දු 6ක් 376න් වැඩි කරගatiya යුතු පන්දු ප්‍රමාණයක්. ඔව් මේ අත් කැරකෙනවත් ලොකු දෙයක් මේ තරඟයට ඇවිල්ලා. අදත් පන්දුවර 10ක් එක දිගට යොමු වී තිබෙනවා. දැන් කිසියම් පීඩනයක් ගොඩනගෙන විට තර්ස්ටන් පන්දු රකින්න සියලු දෙනාම අර මීමැසි පොදියකට එකතු වුණා වගේ එක්කම එකතු වෙලා කිසියම් මේ හඩල් එක කියලා කියන්නේ මේ කිසියම් සැලසුමක් සකස් කරනවා ඇති. මම දන්නේ වෙලා නාස්ති වෙනවද කියලා. අවිනිශ්චයකරුවන් මේ පිළිබඳ අවධානය යොමු කළ යුතුයි. කෙසේ නමුත් මේ සබන්තාවයක් ගොඩනැගෙද්දී ඉක්මනින්ම ක්‍රීඩකීන් එකතු වුණා. ලකුණු 30 දී ප්‍රථම කඩොල්ල බිඳ වැටුනේ. දැන් 38ක සබන්තාවයක් ගොඩනගනවා තෙවිඳු දික්වැල සහ රවිඳු රත්නායක. ප්‍රබලම ක්‍රීඩකීන් දෙදෙනෙක් විශේෂයෙන්ම රවිඳු රත්නායක ඉතාමත් ප්‍රබලයි. මේ තරඟ වාරය තුල ඔහු ඉතාමත් හොඳින් ක්‍රීඩා කරනවා. තෙවිඳු මේ මහා තරඟයේ පන්දු 69කින් ලකුණු 40ක් ලබාගෙන ලුම්බිනි විද්‍යාලයට එරෙහිව ශතකයක් ලබාගත් රවිඳු රත්නායක ඕකේ ලොකු බලාපොරොත්තු තබා තිබෙනවා ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම. තව වසර දෙකක් ඔහුට ක්‍රීඩා කළ හැකි. ඔව් ඒ විතරක් නෙමෙයි ජාලිය මේ දිවාහාරයෙන් පස්සේ තව විනාඩි 10කින් 15කින් පමණ දිවාහාරය වෙනුවෙන් තරඟය නතර වෙනවා. ඉන් අනතුරුව දෙවන භාගයේ තරඟයේ පැවැත්වෙද්දී මේ අද මුල් දිනයට මේ පිටිකරුවන් දෙදෙනා සහ ඊළඟ පිටිකරුවන් දෙදෙනා වේගයෙන් ලකුණු රැස් කරගත යුතු වාතාවරණයක් උදා වී තිබෙන්නේ දැන්. බවන්ත ජයසිංහ කැඳවා තිබෙන්නේ ආරම්භක වේග පන්දු යවන්න ටොරින්ටන් අන්තයේ සිට කැඳවා තිබෙන්නේ. පුල් පහරක් උඩ පන්දුවක් රැක ගන්නවා විශිෂ්ට අන්දමින් මෙඩොන්නේ පන්දු රකිමින් සිටි ක්‍රීඩකයා ඉතාමත් මැනවින් පන්දුව රැක ගන්නවා. සාර්ථක පන්දු යැවීමේ වෙනසක් කැඳෙව්වා වේග පන්දු යවන්න. පුල් පහරක් එල්ල කිරීමට උත්සාහ කළා තෙමිඳු දික්වැල්ල.
මිඩ් විකට් කලාපේ. නමුත් පන්දු ඇදීගේ මිඩෝන් වෙත තා දක්ෂ අන්දමින් මිඩෝන් හේ පන්දු රකින්න ඉදිරියට පැන පන්දුව රැක් ගන්නවා. ඒ අනුව දෙවන කඩුල්ලා හිමි වෙනවා ඉසිපතන විද්‍යාලයට. ඉතා දක්ෂ පන්දු රැකීමක්. ඉතාමත් හොඳ. අයෂ් උඩ පන්දුව රැකගන්නේ. ඔහු දැන් කණ්ඩායම වෙනුවෙන් උපරිම සේවයක් කරන්න සූදානම් වෙලා හිටියේ. ලකුණු 40කට ක්‍රීඩා පිටියේ නිවත් වෙනවා 4 පාරවල් 5ක් සමග ආරම්භක පිතිකරුවා. හරිත බලන්න මේ සැලසුම ඕන් සම්බන්ධතාවය ගොඩනැගිලි එක පොදියට එකතු වුණා. ඉන් අනතුරුව සැලසුමක් සකස් කළා. වේග පන්දු යවන්නාට පන්දුව බාර කළා. හොඳ නායකත්වයක් පෙන්눔 කරා යම් ස්ථාවේදී තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ක්ෂණයකින් තමාගේ වේග පන්දු යවන්න කැඳෙව්වා. ඒ අනුව ප්‍රතිඵලාත් කර ගන්නවා. මෙතෙක් වෙලා හොඳින් පන්දුවට පහර එල්ල කරමින් සිටි පිතිකරුවා ක්‍රීඩා පිටියේ නිවත් කරන්නට සමත් වෙනවා. දික්වැල්ල ලකුණු 40ක් පමණයි ලබා ගත්තේ. පැහැදිලි අර්ධ ශතකයක් තිබුණා ඔහුට. ඔව් අර ලකුණු රැස් කිරීමේ වේගය පිළිබඳව ඔහුගේ හිතේ තියෙන්න ඇති. කෙටි පන්දුව පහර වරදක් හැටියට හිතන්න බෑ. නමුත් හරියට පාලනයක් ගන්න වෙන ඉතාමත් හොඳ උඩ පන්දු රැකීමක්. ලෙහෙසි පාසු නෑ. කකුල් දෙක ගාවට පන්දුව අතීත වුණත්. පුල්පාරෝ මිඩ් විකට් කලාපයේ නෙල්ල කිරීම උත්සාහ කරේ. නමුත් මිඩෝන් වෙත පන්දුව ඇදී ආවේ. ආයෙත් ඉතාමත් දක්ෂ අන්දමින් ඉදිරියට පැන පන්දුව බිම පත්වීමට ඔන්න මෙන්න කියා තිබෙදී. තා විශිෂ්ට උඩ පන්දු රැකීමක්. ආයේෂ් හර්ෂණ දැන් ඉසිපතන විද්‍යාලයේ 68යි කඩලු 2යි 30 වන පන්දුවරේ ක්‍රියාත්මක වන්නේ. ඔවුන්ගේ මුල් ඉනිමට පන්දුවර 60කට සීමා වෙනවා මේ ඉනිම. ඒ අනුව මේ පන්දුවරෙන් අනතුරුව පන්දුවර 30යි හරියටම ඉනිමෙන් භාගයක් අවසන් වෙනවා. අද තරගයේ කොමසාරිස් හැටියට JAKS ඉන්ද්‍රජිත් කටයුතු කරන්නේ. වයස අවුරුදු 19 පහළ ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමේ තරග ලේකම්වරයා. ඉතින් විශේෂයෙන්ම අධ්‍යාපන අමාත්‍යාංශයෙන් උපදෙස් ලබා දී තිබෙනවා මේ මහා ක්‍රිකට් තරගවලට අනිවාර්යයෙන්ම නියත වශයෙන්ම තරග කොමසාරිස්වරයෙකු පත් කළ යුතුයි. ඒ අධ්‍යාපන අමාත්‍යාංශ චක්‍රලේඛයක් මගින්මයි ලබා දී තිබෙන්නේ. නව පිතිකරුවා ඉසුරු සඳමල් වැඩිම ලකුණු සංඛ්‍යාව 24ක් හැටියටයි සනිටුවන් වන්නේ. ඉසුරු සඳමල් නවක ක්‍රීඩකෙක් මුල් වසරට ක්‍රීඩා කරන්නේ. තාමත් හොඳ පන්දුවක් එල්ල කරන බවන්ත රණසිංහ තමාගේ දෙවනවර කැඳවීමේදී ප්‍රථම පන්දුවෙන්ම ඔහු කඩුල්ලක් ලබා ගැනීමට සමත් වුණා. දක්ෂ අන්දමින් ඔහුට මුල් පන්දුවර කිහිපේ කඩුල්ල ලබා ගැනීම හැකියාවක් ලැබුණේ නැහැ. අද තරගයේ තීරක හැටියට කටයුතු කරන්නේ නල්ලය දේවරාජන්. ඔහු සැබෑම තීරකවරයෙක් තාමත් හොඳ අත්දැකීම් සහිත ප්‍රබල තරඟ තීරකවරයෙක්. ඒ පමණක් නෙවෙයි ඔහු ඉතාමත් ජනප්‍රිය තරඟ තීරකවරයෙක්. සොඳුරු ආඥාදායකෙක්. නීති තදයි. අන්න වචන. හැබැයි සියලු දෙනාත් එක්ක ඉතාමත් හොඳින් කටයුතු කරනවා. තවමත් ක්‍රිකට් පිටියේ ලකුණු රැස් කරන්න පුළුවන් ක්‍රීඩකෙක්. තමත් හොඳින් පන්දු වෙන මාවතට පිවිස ඉසුරු හොඳින් ෆෝවර්ඩ් ඩිෆෙන්ස් කිරීමක් කරනවා බවන්ත රණසිංහ ඉදිරියේ. අවසන් වතාවට දැවිගේ තෙවිඳු දික්වැල්ල 40ක් ලබා සිටියේදී පන්දු 70කට මුහුණ දෙමින්. නමුත් ඒ අවස්ථාවේ දිවාභෝජන මිනිත්තු 10ක පමණ කාලයක් තිබියදී මදක් ඉවසුවා නම් දැන් මෙතන සිට තවත් ලකුණු 10ක් 12ක් එකතු කරගන්න තිබ්බ අවස්ථාව මගේ හැරිය යනවා. දැන් මේ නව පිතිකරුවාට ලැබෙන මුල්ම උපදෙස දිවාහාරයත් එක්ක රැඳී සිටීම. තවත් මිනිත්තු 6ක පමණ කාලයක් ඉදිරිව තිබෙන්නේ. SSC ක්‍රීඩා පිටියේ දෙවන්ත ලකුණු පුරේ හෝරා යන්ත්‍රය. ඒ තමයි නිල ලකුණු සටහන් කරන ලකුණු පූර්වයේ තිබෙන හෝරා යන්ත්‍රය තමයි අපි නිල ලකුණු නිල වේලාව හැටියට ලබා ගන්න. ඒ ජාතික දජය ඒ වගේම ඉසිපතන විද්‍යාලයේ දජය තර්ස්ටන් විද්‍යාලයේ දජය කොඩි ගහ යට මම උපන්නේ කියන සින්දුව. අභිමානයෙන් යුතුව ලෙලදෙන ආකාරය අපිට දක්නට ලැබෙනවා. මේ SSC ක්‍රීඩා පිටිය තමයි රමණීය අලංකාර ක්‍රීඩා පිටියක් හැටියට නම් කරන්න පුළුවන්. අවසන් පන්දුවරත් ලකුණක් නැහැ. සාර්ථක පන්දුවරයක් කඩුල්ලක් දවාගත් නිලකුණු පන්දුවරයක් නිමා කරනවා. බවන්ත 68යි කඩු 2යි ඉස්පතන විද්‍යාලය. white chocolate වලින් වට වූ දිව නැටවෙන රසය Elephant House Wonderberry fun එකේ next level එක. පන්දුවර 30ක් අවසරදී ලකුණු 68යි කඩලු 2යි ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම.
ශිෂ්‍ය නායකයන් සෑහෙන කාර්යභාරයක් කරන මේ ඕනෑම මහා ක්‍රිකට් තරගයක විද්‍යාල දෙකේම ශිෂ්‍ය නායක අපදුටුවා සෑහෙන උනන්දුවෙන් උද්‍යෝගයෙන් මේ තරගය සාර්ථක කරගන්න ඔහුගේ දායකත්වය ලබා දෙන ආකාරය බලන්න මේ අවු රශ්මිය හොඳ 70ක් එහෙම අමුතු 70ක් පැලඳ සිටින්නේ ශිෂ්‍ය නායකයන් පසුබිමේ අපදුටුවේ දැන් මේ ඉසිපතනේ වෙන්න නම් බෑ මොකද කොළ පාට නෑ එතන අපි බලමු පුනරූපණයක් අපිට ලබා ගන්න පුළුවන්කම ලැබුණොත් කෙසේ නමුත් අර මේ අලංකාර කොළ පාට කියලා කිව්වම මට මතකපතන ඉස්සෙල්ලා හැදුවේ මේ ග්‍රීන්ලන්ඩ්ස් විද්‍යාලයේ හැටියට ආරම්භයේදී ඒ ග්‍රීන්ලන්ඩ්ස් වල තමයි ක්‍රීඩා කරේ අසන්ත දමෙල් අසංක ගුරුසිංහ මම අසන්ත ගැන දැනන් සිටියා ඔහු ඉසිපතනේ නමුත් මම අද තමයි දැනගත්තේ අසංක ගුරුසිංහ ඉසිපතනේ අධ්‍යාපනය ලැබුව බව නමුත් බොහෝ දෙනා දන්නේ නාලන්දේ කියලා අසංක මම හිතන්නේ හෂාන් තිලකරත්නත් එතන ඉඳලා තමයි දාන්නේ සාමාන්‍ය ඉතින් ඒ මුල් පාසල ඕනෑම ක්‍රීඩකයෙක් ගරු කරනවා මොකද තමන් මූලික අධ්‍යාපනය ලැබුව පාසල ඉන්න අනතුරුව දෙවන අවතාවට ක්‍රීඩා කරන පාසල ඔබ 17න් 15 පාසල් ක්‍රිකට් තරගලේකම් නේද? ඔව්. දැන් තරගාවලිය ඉවරද? දැන් තරගාවලිය දැන් ආපහු දැන් මේ මැයි වෙනකොට මේ වසරේ තරගාවලිය ආරම්භ කරන්න නියමිතව තිබෙනවා. ඉතින් මේ අපි දන්නවා විවිධ පාසල් වල ක්‍රීඩකයන් මේ සජීවී විශ්වය නරඹනවා. ThePapare.com ඉතින් විශාල කාර්යභාරයක් ඉටු කරන මේ පාසල් ක්‍රිකට් දරුවන් වෙනුවෙන් ඉතින් මේ අවස්ථාවේ මැසේජ් එකක් නැත්නම් පණිවිඩයක් අපිට ලබා දෙන්න පුළුවන්. දැන් 17න් 15 15න් 15 තරගාවලිය ආරම්භ කිරීම සඳහා ඒ අයදුම් පත්‍ර ලබා ගන්නා කාල සමය papare.com 10 වෙනි වසර අපේ සුබ පැතුම්. ඕන එන්නම දියුණු වෙමින් දැන් සජීවීකරණය කරනවා ඉතා විශිෂ්ට අන්දමින් මේ තරග මාලාවම ඒක විචිත්‍රවත් කරලා තියෙන. දැන් දිවාහාරයේ වෙලාවේ පැවැත්වෙනවා මේ තවත් කතා බහක්. පන්දුර 31ක් අවසන් ඉසිපතන විද්‍යාලයේ 69යි කඩ්ඩු දෙකක. Okay, she's ready. Yes, I'm ready. Impressive CV. But why do you want to work here? Is your unlimited package limiting you? Be really unlimited with the largest network. Talk unlimited with more than 13 million Sri Lankans with Dialog. Dialog Blaster Unlimited. A range of daily, weekly and monthly plans. Dial #678# to convert your package or get a new connection. It's always been my dream to be a part of a blue chip company. අර ශ්‍රී ලංකා ක්‍රිකට් මහ ගෙදර වහල එල්ලලා තිබෙනවා දැවැන්ත තර්ස්ටන් දජය. කොහොමද දන්නේ ඔක දැම්මේ ඔය විදියට බලමු අපිට කැමරා ශිල්පීන්ට ලබා ගන්නට හැකියාවක් ලැබුණොත් දැවැන්ත දජයක් තිබෙන්නේ. පන්දුර 31ක් අවසන් 69යි කඩලු දෙකයි ඉස්පතන විද්‍යාලයේ දිවා භෝජන පෙනාතු යවන අවසන් පන්දුවරේ විය හැකි. ඔෆ් ස්ටම්ප් එකෙන් ඉවතට පන්දුව පත් කරන්නේ බවට රණසිංහ පන්දු යන්නේ මේ දක්වා ඔහු තරඟ 12කට ක්‍රීඩා කර කඩලු 23ක් බිඳ දමා තිබෙනවා. හොඳම පන්දු යෑමේ ලකුණු 10කට කඩලු 4ක් බිඳ දැමීම. යෝගේ පිටිකරුවෙක් හැටියට ඔහු ලකුණු 358ක් ලබාගෙන තිබෙනවා. වැඩිම ලකුණු සංඛ්‍යා 107ක් ශතකලාභී ක්‍රීඩකයෙක්. හොඳයි. තුන්ගිරියම් කැපිපෙන ක්‍රීඩකයෙක්. කැපිපෙන අනිතක කැපිපෙන දස්කම් දක්වන්න පුළුවන් ස්ථානක පන්දු යවන්නේ ආරම්භක පන්දු යවන්න හැටියට. රවින්ද්‍ර රත්නායක පන්දු 31කට මුහුණ දී ලකුණු 11ක් ලබාගෙන තිබෙනවා. නව පිටිකරුව අයිසුරු තාමත් ලකුණු ලබා ගත්තේ නැහැ. පන්දු 9කට ඔහු මුහුණ දී තිබෙනවා. ඉසුරු සඳමාල් ඉසිපතනේ ගැන කතා කරාම මට අමතක කරන්න බැරි ක්‍රීඩකයෙක් තමයි නැසී ගිය ලංකා පෙරේරා. කඩුළු රකින්න ආරම්භක පිටිකරුවා කොළඹ කෝල්ස් යුනියන් ක්‍රීඩා කළා. ප්‍රවේගකාරී පිටිකරුවෙක් හොඳ තාක්ෂණයක් තිබ්බා. ඔබට විශාල අත්දැකීම් ප්‍රමාණයක් තිබෙනවා ක්‍රීඩා සමාජ ශේෂ ඔබ ක්‍රීඩා කරලා ඒ වගේම පරිපාලනයේ ඉඳලා මම පිගන් සංස්ථාවේ ක්‍රීඩා කරද්දී ලංකා පෙරේරාත් සමග ආරම්භක පිටිකරුවා හැටියට කටයුතු කරා තරම් කීපයක්. ඒ නිසා ඔහුමගේ හොඳ මිතුරෙක්. අලංකාර ෆ්ලික් කිරීමක් කරනවා පන්දු ඇදිනවා ඩීප් ෆයින් ලෙග් කලාපයට එක් ලකුණක් පමණයි ලබාගත හැකියාව ලැබෙන්නේ. මේ නමත් සමග නොකියම බැරි අනිත් නම තමයි කේච් නන්දසේන. වර්තමානයේ තරඟ තීරකවරයෙක්. තරඟ තීරකවරයෙක් මම හිතන්නේ මේ ජූනියර් සිලෙක්ට් එකනේ.
වර්තමානයට නවතීමක් ලැබුණා. ඒ වගේම ඔහු කළමනාකරුවෙක් හැටියට 15න් 15 17න් 15 පළාත් තරඟවලදී ඔහු තමයි ශ්‍රී ලංකා අන්තර් ක්‍රීඩා සමාජ ක්‍රිකට් මහකළු සිංහලයා. දේහධාරී කළු දේහධාරී පුද්ගලෙක්. ඒ වගේම හරි මිත්‍රශීලී. ඊළඟ පන්දු පිට කෙලවරක වැඩි ප්‍රථම ස්ට්‍රිප් ක්‍රීඩකයා වෙත ඇදී ආවේ. මම හිතනවා මේ සිලිමිඩෝන් රඳවා ගැනීම වැදගත්. ඉක්මනින්ම පැමිණ පිටිකරුවන් දෙදෙනා කිසියම් සාකච්ඡාවක නිරත වුණා. මේ ප්‍රායටාම් රවුන්ඩ් විකට් ආකාර මුකන්න පන්දුව පිටේ කෙළවරක වැඩි බිම පත්වීමේ අනතුරුව ප්‍රථම ස්ට්‍රිප් ක්‍රීඩකයා වෙත ඇදී ගියේ. දැන් නවක ක්‍රීඩකෙක් මුල් වතාවට මහා තරඟයට සහභාගී වන්නේ නව පිටිකරුවෙක් හැටියට ක්‍රීඩා පිටියේ කටයුතු කරන්නේ ඉසුරු සඳමාලට පීඩන යොමු කරන්න ඕනේ. එල්ලීමක් කරනවා ප්‍රබල අන්දමින්. නමුත් නිෂ්ප්‍ර කරනවා. තා හොඳ පන්දුවක් තියුණු පන්දුවක් බවන්ත රණසිංහගේ. ඒ වගේම හරිත ඊට පෙර ආතුව පන්දුවේ ඒ පිටේ කෙළවරක වැඩි අදී ගිය අවස්ථාවේදී රවින්දු ඉක්මනින් පැමිණ ඉසුරුට උපදෙසක් ලබා දුන්නා. තමත් හොඳ පන්දුවක්. කඩුල්ල පිටුපස් සිට උඩ පන්දුවක් රැකගත් ආකාරයට ඉල්ලීම සිදුවන්නේ හොඳ තීරණයක්. රණේෂ් සිල්වා කඩුල් රැකීමේ කාර්යයත් වන්නේ තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන්. තවත් පන්දු දෙකක් පමණයි ඉතිරිව තිබෙන දිවාභෝජනයට පෙර ආතුව. පන්දුව දිදැල්ලේ හරනවා. අන්න පන්දුවර 32ක් යව අවසන්. පන්දුවර 35ක් හරනා යැවිය යුතුයි. නියමිත කාල සමය 9:40ට තරඟය ආරම්භ වුණේ. ඒ අනුව පන්දුවර 3ක පමණ අඩුවක් තිබෙනවා. අද දිනේ පුරාවට පන්දුවර 105ක් ක්‍රීඩා කළ යුතුයි. මේ තරඟ කොන්දේසියක් මේ මහා ක්‍රිකට් තරඟේ. යනු 5:40 දක්වා තරඟයේ ක්‍රියාත්මක වීමට නිල වශයෙන් කටයුතු යොදා තිබෙනවා. අවසන් පන්දුව යොමු කරනවා මීඩිකට් කලාපයට. නමුත් ලකුණක් ලබා ගැනීමට උත්සාහ කරා ඉසුරු. නමුත් රවින්දු කැමැත්තක් දක්වන්නේ නැහැ. පන්දුවරේ නිමාව. ඒ අනුව දිවා භෝජනය සඳහා තරඟය නතර කරනවා. කොළඹ SSA ක්‍රීඩා පිටියේ 56 වන සහෝදරයන්ගේ සංග්‍රාමයේ තර්ස්ටන් විද්‍යාලය සහ ඉසිපතන විද්‍යාලය අතර පන්දුවර 32ක් අවසන්. ලකුණු 71යි කඩු දෙක. මම හිතන්නේ වැඩි වාසි තර්ස්ටන් විදුහලට සහ ඉසිපතන විදුහලට සම වශයෙන් සටහන් කරන්න පුළුවන්. කඩලු දෙකක් පමණයි බිඳ වැටී තිබෙන්නේ. පන්දුවර 32කදී ලකුණු 71ක් පමණයි ලබා දීලා තියෙන්නේ. ඒ අනුව පන්දුවර 60 සීමාව ගැන කටයුතු කිරීමේදී මම හිතන්නේ තර්ස්ටන් විදුහල ඉදිරියෙන් ඉන්නවා කියලා හිතන්න පිළිවන්. පන්දුවර 32ක් අවසන්දී ලකුණු 71යි කඩලු 2යි. ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම කාසිය වාසි දිනාගත්තේ සඳරු ඩයස්. තර්ස්ටන් විද්‍යාලයේ නායකයා ඔහු ආරාධනා කළා ඉසිපතන විද්‍යාලයට මුලින් පන්දුවට පහර දෙන්නට. දිවා භෝජනය සඳහා තරගය නතර විට පන්දුවර 32ක් අවසනදී ලකුණු 71යි කඩලු 2කට ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම. මුල් කඩුල්ලට ලකුණු 30යි දෙවන කඩුල්ලට ලකුණු 38යි. ඒ නිසා සාමාන්‍ය ආරම්භයක් ලබාගෙන තිබෙනවා සම්බන්ධතාවයේදී. ආරම්භක පිටිකරුවන් දෙදෙනා ලකුණු 30ක සබඳතාවයක් ගොඩනැගද්දී මන්දීප ගුණසේකර සමගින් දික්පැල්ල හොඳින් පන්දුවට පහර එල්ල කරා. ඉතාමත් ආසන්න අවස්ථා කිහිපයක් මැද දිනේ දක්නට ලැබුණා. ඒ අවස්ථාවේදී දැවියගිය ක්‍රීඩක හැටියට නම් කරා මන්දීප ගුණසේකර ලකුණු 15ක් ලබා සිටියේදී තමත් මැනවින් ලොෆ්ටර් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරෙන් ලකුණු 4. මේ ස්වීප් පහර ෆයින් ලෙග් කලාපයෙන් පන්දු යොමු කරමින් ලකුණු 4 රත් කරගත්තා රවින්දු රත්නායක. ඔහු තරමක් හොඳින් ක්‍රීඩා විශේෂයෙන්ම රවින්දුට පෙර ආතුව ඉතා හොඳින් ක්‍රීඩා කළ ක්‍රීඩකයා හැටියට මේ දික්වල දැවී යාම හොඳ උඩ පන්දුවක් ආයෂ්ගෙන් බවන්ත ජයසිංහටයි කඩුල්ල හිමි වුණේ. ඒ කඩලු දෙක පමණයි බිඳ වැටුනේ. මුල් කාල සීමාව තුළ විනාඩි 140ක කාලයක් තරඟයේ පැවැත්වුණා. 56 වන සුරයන්ගේ මහා ක්‍රිකට් තරඟය තර්ස්ටන් ඉසිපතන මහා ක්‍රිකට් තරඟය. එක කඩුල්ල බැගින් නායක සඳරු ඩයස් සහ බවන්ත ජයස්
What do I do for a living? I live for a living. We out in the wilds of Alaska. Experience real-life adventures. It's a completely life-changing experience. Escape the ordinary. You're just surrounded by mountains. You feel really tiny. Got excited. හොඳයි සහෝදරවන්ගේ සටනේ අද ප්‍රථම දිනයේ දේවාවියකට තරගය නතර කරන විට ප්‍රථමයෙන් පන්දුර පහර දෙමින් සිටි ඉස්තන විද්‍යාලයේ ලකුණු 72යි කඩලු 2යි ප්‍රධානතම කාරණාව දේවාවියගේ ආසන්නයේදී ඔවුන්ගේ කඩලුක් බිඳ වැටීම කෙසේත් තරගයේ මෙතෙක් පැවතුණු ආකාරය පිළිබඳව මාත් එක්ක සාකච්ඡා කරන්න සූදානම් වෙනවා දමිත් වීරසිංහ. දමිත් මම හිතන්නේ පටන් ගත්ත විදිය හරි. ඒ කියන්නේ අර ඒ දණ්ඩේ යනවා වගේ හරි පරිස්සමෙන් යන කාල සමයේ ඔවුන් හිතමත්ම පරිස්සමෙන් ගියා. ඕවර් 30ක් නෑ ඕවර් 18ක් මුහුණු දුන්නා. ලකුණු 30යි ලබා ගත්තේ ප්‍රථම කඩුවේ සම්බන්ධතාවය. හැබැයි ඊට පස්සේ හොඳ සම්බන්ධතාවය නිර්මාණය වෙමින් ඉන්න හොඳ පිටිකරුවන් දෙදෙනෙක් හිටියා. ඔවුන්ගේ ප්‍රබල පිටිකරුවන් දෙදෙනෙක්. නමුත් දිවා විවේකයට මදක් තිබියදී ඔවුන්ගේ ඉනිම නිමාව දුටුවා මෙතන තමයි ලොකු කාරණාව. ඔව් ඇත්තටම දිනේෂ් මම දැක්කේ ඒගොල්ලෝ අර හොඳටම පාර්ට්නර්ෂිප් එකේ හොඳම හරියදී තමයි විකට් එක ගියේ. වෙලාවේ මුලින් මන්දීප ගුණසේකර අවුට් වුණා. ඊට පස්සේ තෙවිඳු දික්කල් අවුට් වුණා. ඒතර පාර්ට්නර්ෂිප් එකේ ක්‍රූෂල්ම ස්ටේජ් එක කියලා අපි කියන්න පුළුවන්. ඉතින් ඒ වෙලාවේ මේ විකට්ස් දෙක නැත්තම් මේ වෙලාවේ ඉස්පතන විද්‍යාලයේ හොඳ තැනක ඉන්න තිබ්බා. ඒත් මං හිතනවා තාම ඉස්පතන විද්‍යාලයට හොඳ ප්ලැට්ෆෝම් එකක් තියෙනවා. හැබැයි ඒගොල්ලෝ පොටෙන්සිව් වැඩි. ඉතින් තව පොඩ්ඩක් ස්කෝරින් රේට් එක වැඩි කරගත්තොත් මට හිතෙනවා ඒගොල්ලොන්ට මම හිතන හැටියට ඒගොල්ලොන්ගේ ටාගට් එක 200ක් වගේ තමයි දැන් මේ වෙද්දි හදා ගන්න ඕනේ. ඉතින් දැන් බලන්න ඕනේ කොහොමද ලන්ච් එකෙන් පස්සේ ඒ ලකුණු ටික ලබා ගන්න කියලා. ඒ ලොකුම ප්‍රශ්නයක් තමයි තමයි සමහර වෙලාවට අපිට දකින්න තියෙන මහා ක්‍රිකට් තරගයේ ජයග්‍රහණයක් පිළිබඳව මේ බොහෝ කණ්ඩායම් පිමුරුපසක් අසගන්න. මුලින් අපි බලමු තරගයේ ජයපරාජයෙන් තොරව හමා කරගන්න. එහෙම වෙලා අනිත් කණ්ඩායමේ යම්කිසි දුර්වලතාවයක් තිබුණොත් රිංගලා තරගයේ ජයග්‍රහණයට යමු කියන එක මිසක් බොහෝ විට අපි දකින්න තියෙන තරගයේ ක්‍රියාත්මක වන සැලසුම් දිහා බැලුවාම පේන්න තියෙන කාරණාව මේ නම් තරගයේ දින බලාපොරොත්තු වෙන නෙවෙයි කියන වගේ හැඩයක් අපිට දකින්න පුළුවන්කම තිබෙනවා. අපි මතක් කරගමු කොහොමද ලකුණු පූර්ව ක්‍රියාත්මක වුණේ කියන කාරණය ලකුණු සංඛ්‍යාව ලකුණු 72යි කඩලු 2ක් තෙවඳු දික්කල තමයි මේ වැඩිම ලකුණු ලාභය පන්දු 70කදී ලකුණු 40ක් මේ වමත් පිළිකරනවා. මාගේ ඉනිමාරම්භකදී ගුණසේකර ලකුණු 15කට ඉනිම නිවා කළා ලකුණු 30ක සමන්තාවය. වරුණවක් කියම ඔවුන් නිෂ්ඨ කළා පන්දුවර 18ක් පිටියේ පන්දුවර පහර දෙමින් හිටියා. රවිදු රත්නායක නොදවි පිටියේ පන්දුවර පහර දෙනවා ලකුණු 12ක් ඊට අමතරව ඉස්රු සම්තමාල් නවක පිටිකරුවා තාමත් ලකුණු ලබා ගැනීම ආරම්භ කොට නැහැ. නායක එයාගේ විකට් එක තමයි ඇත්තටම මේ වෙලාවේ තර්ස්ටන් විද්‍යාලය ලබා ගන්න අත්‍යත මොකද ඔහු ලකුණු 600 ගානක් ලබාගෙන තියෙනවා සීසන් එකේම. හැබැයි අර මම කලින් කිව්වා කියලා ස්ටාර්ට් එකක් ගත්තා ඊට වඩා ලොකු දෙයක් කරන්න තිබ්බා. එයාගේ වෙලාවේ ඒ විකට් එක ගියේ ඉසිපතන විද්‍යාලය 70කට එකක් සමහර අපිට ගන්න තිබ්බා. හැබැයි මට හිතෙනවා ඔස්ට්‍රේලියාවට ලකුණු 100ක්වත් ලබාගෙන තිබ්බා නම් ඉසිපතන විද්‍යාලයේ උඩ ඉන්න තර්ස්ටන් විද්‍යාලය කියන්න පුළුවන් මුලින්දම්ම හිටියේ ඕවර් 60 බෝල් අඩු ලකුණු සංඛ්‍යාවකට මේගොල්ලෝ රිස්ට්‍රික්ට් කරන්න. ඒගොල්ලෝ ඒක සාර්ථකව දැන් කරලා තියෙනවා. ඉතින් මට හිතෙනවා ඊළඟ සෙෂන් එකේ කොහොම හරි තර්ස්ටන් බලන්නේ කොහොම හරි අර වගේ ක්‍රූෂල් ස්ටේජස් වල විකට් අරගෙන ලකුණු සංඛ්‍යාව අඩුවෙන්ම තියන්න. ඔව් විශේෂම කාරණා අපි දැක්කත් තෙවිඳුට එරෙහිව හිටියේ වන්දවන්නම් දෙදෙනෙක්. විශාල කණ්ඩායම නායකයා සහ ආරක්ෂක පන්දු අය නිසා මේ වමක් පිටිකරුවාට හොඳ ඉඩකඩක් තිබුණා. ඔවුන්ට එරෙහිව පන්දුවර පාර දෙන්නට ඔහු දෙගිඩියාවට පත් වුණේ නැහැ. හැමඩේ කරන් විකට් එකේ ඉස්සරහට ආවා. හොඳට පහරවල් කරා ගියා. හැබැයි ඒ නිසා ඔහුට යුතුයකමක් තිබුණා. ප්‍රබල දඟපන්දවන්නන් දෙදුනාට මෝඩ දීම සඳහා ඔහුගේ කඩුල්ල ආරක්ෂා කරගන්න. හැබැයි ඔහු අපිට ආරම්භයේ සිටම හොඳින් පන්දුවේ මේ කාර්යය නිරත බවන්ත පන්දුවර 7යි ලකුණු පන්දුවර 3යි ලකුණු 7ක වශයෙන්ම කඩුලට ඔහු හිමිකම් දුවා. අනෙත් එක්කම කඩුල්ල ඒ කණ්ඩායම නායකයා සඳරු ඩයස් 21කට. ඔව් ඇත්තටම අවිෂ්ක ෆස්ට් සෙෂන් එකේ පළවෙනි ඕවර් පහයි මට හිතෙනවා බවන්තරත් වඩා අවිෂ්ක හොඳින් පන්දු යවුවා ඒ පළවෙනි පැයේදී. සමහර අවස්ථා ගිලිහදින් එක් අවස්ථාවක් ගලී සිට ඒ කැච් එකක් ඩ්‍රොප් වුණෙත් අවිෂ්කගේ පන්දු යැවීමේදී. නමුත් ඇවිල්ලා ඒ ලන්ච් එකට කලින් දාපු ඒ ස්පෙල් එකේදී ගත් විකට් එක මාර්ක් ක්‍රූෂල් ඒ විකට් එක සඳරු ඩයස් අය ශාර්ෂණයි කරේ පුළුවන් තරම් ලෙග් සයිඩ් එකේ 3 දෙනෙක් ෆීල්ඩර්ස්ලා දාගෙන ක්‍රූසින් ෆීල්ඩර්ස්ලා දාගෙන එයා try කරේ කොහොම හරි
ලකුණු සංඛ්‍යාව අඩු කරගෙන යන්න තමයි. ඒකට එරේවයිට එකම ක්‍රීඩකයා දැවි ගිය තෙවිඳු දික්වැල් තමයි. දික්වැල් සමන්ත රිසිසේ පන්දුර පහර දෙමින් හිටියා. හැබැයි ප්‍රශ්නාර්ථ නිර්මාණය වුණේ ඔහුගේ බෙවැටීමත් එක්ක දැන් දිවාවිවේකෙන් අනතුරු අලුත් ප්‍රශ්නයක්. කොහොමද මෙතනින් එහාට ඉනිම නිර්මාණය කරන්නේ? දැන් ඔවුන්ට ප්‍රශ්න දෙකක් තියෙනවා. තව කඩුළු වටක් අතේ තියෙන එක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. දැන් පන්දුවර 60න් පන්දුවර 32ක් මුහුණ දී අවසන්. හැබැයි ලකුණු කීයකටද යන්න පුළුවන්කම තියෙන්නේ? අන්න ඒ ප්‍රශ්නයට දැන් ඊළඟට ඉසිපතන විද්‍යාව මුහුණ දෙනවා. තව පන්දුවර 28යි ඉනිමටම තියෙන්නේ. ඔව් ඒගොල්ලෝගේ මම කලින් කිව්වා වගේ රවින්දු රත්නායකගේ විකට් එක. එයා ඉතුරු ඕවර් 28ම බැට් කරන්න ඕනේ. එයත් එක්ක එන දැන් ඉසුරු සඳමාල් ඉන්නවා. ඊට පස්සේ ලෙෂාන් අමරසිංහ, යසිරු කස්තුරි ආරච්චි හොඳ ක්‍රීඩකයන් ඕන වෙලාවක රන් රේට් එක අප් කරන්න පුළුවන් බැට්ස්මන්ලා ටිකක් ඉන්නේ. ඉතින් ඒගොල්ලෝගේ ජොබ් එක වෙන්නේ කොමාරි කළා රවින්දු රත්නායකට සපෝට් එක දීලා දැන් යන රන් රේට් එක 2.3ක් වගේ රන් රේට් එකක් තියෙන. ඒක කොමාරි කළා මුලින් 3 කරලා ඊට පස්සේ 4 කරගන්න පුළුවන් වුණොත් 240ක් වගේ ලකුණු සංඛ්‍යාවකට යන්න පුළුවන්. හැබැයි මුලින්ම ඒගොල්ලෝගේ ටාගට් එක වෙන්න ඕනේ. ඉස්සෙල්ලා මේ රන් රේට් එක පොඩ්ඩක් කොමාරි උඩට දාගන්න. ඔව් ඊට වඩා ඒ කියන්නේ ක්‍රිකට් කියලා කියන්නේ පිටිකරුවන්ගේ තරගයක්. සහ බොහෝ නරඹන්නන් එන්නේ පිටියේ පන්දුර පහර දෙන අපුරුවත් ඒ බලන්න. ඒ නිසා මේ තරගයේ හැඩ ගැන්වීමේ වර්ණ ගැන්වීමේ වගකීම මෙතනින් එහාට මොකද හෙට ලොකු පිරිසක් ගෙන්න ගන්න වගකීම අද තියෙන්නේ පැහැදිලිවම ඉසිපතන පිටිකරුවා. ඕන් තමයි හෙට තරගය ජීවයක් තියෙන තරගයක්. හෙට තරගයේ උණුසුමක් තියෙන තරගයක් බවට කරන්න අද වෙඩින් නූලට ගිනිපත්තු කිරීමේ වගකීම තියෙන උන්. ඉතින් ඒ නිසා ඒ වගකීම උන් ගන්න ඕනේ. මේ ඉතුරු පන්දුවර 28යි තව විශාල ප්‍රමාණයකුත් නැහැ. දැන් වෙච්ච දේ අමතක කරලා දැන් මේ ගත්ත ප්ලැට්ෆෝම් එකෙන් කොමාරි ඕවර් 28 බැට් කරන හැටි ඒක ඕවර්ස් 4 සෙට් වලට 5 සෙට් වලට කඩලා මම දන්නවා අනිවාර්යයෙන්ම කෝච් සුරංග විජේනායකගේ ප්ලෑන් එක වෙන්නේ ඕවර් 60 ඇතුළත ලකුණු 200ක් ඊට වඩා ලබා ගන්න පුළුවන් වුණොත් මම හිතනවා ඉසිපතන විද්‍යාලයට මේ පොඩි පසුබැසීමක් ලක් වුණා. ඒකට ආයි මේවා කරගන්න ආයි උඩට එන්න පුළුවන්. Thurstan විද්‍යාලය අනිවාර්යයෙන්ම ලකුණු 175කට අඩුවෙන් තියාගන්න තමයි ඒගොල්ලෝගේ ප්ලෑන් එක. එහෙම කළොත් Thurstan විද්‍යාලයේ පාර්ශ්වයෙන් එක Thurstan විද්‍යාලයට ලොකු ජයග්‍රහණයක් බවට පත් වෙනවා. ඒක පිළිබඳව කිසිම සැකයක් නැහැ. තෙවඳු තමයි මේ ලකුණු 72ක ඉනිමේ කොමුනාරතිය. ලකුණු 40ක් එහෙම් පිටින්ම ඔහුගේ ඉනිමේ ලබාගත යුතු තිබුණු ආදර්ශතයක් ඔහුගේ අතින් ගිලිහි ගියේ. මෙන්න ඉනිම නිර්මාණය කරගත් ආකාරය මේ බව පිළිකරුවා. තමන්ගේ ශරීර ප්‍රමාණය හැටියටම ඔහු සමහර පහරවල් එල්ල කළා. හැබැයි මට හිතුනේ ඔහුගේ හොඳම පහරවල් අපිට හරි හැටි බලා ගන්න හැකියාවක් ලැබුණේ නැහැ. මම හිතන්නේ ඔහු ලකුණු 50 වෙනකන් ගියා නම් ඊට අනතුරු ටිකක් තරගයේ තව පන්දුවක් කිහිපයක් ගත වුණුතුරු හිටියා නම් මේ පිකරුවාගේ තරම කොතරම්ද කියලා අපිට හඳුනා ගන්න තිබ්බා. තව ටිකක් මට ඇඩ් ගන්න පුළුවන් ඒකට දිනේෂ් තව ටිකක් රනින් බිට්වීන් ද විකට්ස් දුවද්දී ඒ දුවන වේගය පොඩ්ඩක් අඩා ලොකුවටම තිබුණා. ලකුණු දෙකේ අවස්ථා සෑහෙන ගිලින් සමහරකට ඒ ලකුණු 10 ලබා ගත්තා නම් ලකුණු 50ක් ලබා ගන්න තිබ්බා. හැබැයි ඒ මුලින් තිබ්බ ප්‍රෙෂර් එක ෆාස්ට් බෝලර්ස් දෙන්න බෝලේ සීම් කරා ස්විං කරා ඒ ටික එයා මඩ පැවැත්වාගෙන හොඳින් බැට් කරා. ඉතින් ඇත්තටම එයාගේ විකට් එක තමයි එතන ක්‍රූෂල්ම පැහැදිලිව මේ කියන්නේ මේ ඕනම කෙනෙක් අවධානය යොමු කළ යුතු කාරණාවක් අර ක්‍රිකට් වල නිකමට නෙවෙයි කියන්නේ one run කියන. ඒක run one හා සමානයි මේ one run කියන කාරණාව. ඒ නිසා එක ලකුණු දෙකක් බවට පරිවර්තනය කරන්න පුළුවන් නම් මොකද කරන්න පුළුවන් වයස මේ අවුරුදු 18 මේ වයසේදී ඔය දේ කරන්න හැකියාවක් නැත්නම් ඉතින් ලොකු ප්‍රශ්නයක්. හැබැයි කොහොම වුණත් ඔවුන්ට කළ යුතුව තිබුණා. එහෙම වුණා නම් මේ අර්ධ ශතකයේ ඔහුගේ නම ඉදිරියේ නිවෙන්න තිබුණා. විවේකී සඳහා තරගෙන අතර කොට තිබෙන්නේ මේ මිනිකියුස් එතකම කොච්චි බයිට්ස් දහවල් ආහාරයක් කරන්න පුළුවන්. කෑම එක සැර මදි වගේ කියලා හිතනවා නම් තමයිත් පුළුවන්කම තියෙනවා මේක ටික එක්කාසු කරගන්න. ක්‍රසන්ට අනුග්‍රහයෙන් තමයි මේ කතා බහ ඔබත් අපි බෙදා හදාගන්නේ. එහෙමනම් දිවා විවේකයෙන් අනතුරුව මොකද වෙන්නේ කියලා අපි බලමු. සජීවීව ඔබත් එක්ක තොරතුරු බෙදා හදා ගන්න සූදානම් වෙනවා. Crunchy Munchy. Fiery Kochi. Crescent Kochi Bites. Try it. Love it. The original Kochi Bites only from Crescent. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. Okay, she's ready. Yes, I'm ready. Impressive CV. But why do you want to work here?
Is your unlimited package limiting you? Be really unlimited with the largest network. Talk unlimited with more than 13 million Sri Lankans with Dialog. Dialog Blaster Unlimited. A range of daily, weekly and monthly plans. Dial #678# to convert your package or get a new connection. It's always been my dream to be a part of a blue chip company. Keels Crest කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. Keels Crest. රසගුණ සපිරි රටේම සුපිරි. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තඹගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු කොත්තු. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. එක දහසක්කා. අද නම් කතා කරනවා මම. හායි. සමහර නෙට්වර්ක් අන්ලිමිටඩ් කිව්වට කතා කරන්න පුළුවන් ඇන්ලිමිටඩ්ද? ලක්ෂ 130කට වැඩි ශ්‍රී ලංකාවේ විශාලතම ඩයලොග් පවුලට ලිමිට් නැතුව කතා කරන්න. ඩයලොග් බ්ලාස්ටර් අන්ලිමිටඩ්. රුපියල් 7 සිට දෛනික සති සහ මාසික ප්ලෑන්. ඇක්ටිවේට් කිරීමට #678# ඩයල් කරන්න. ඔයත් මූවී එක බලන්න එනවද? කොච්චි සැරට? කට ගැස්සෙන ක්‍රසන්ට් කොච්චි බයිට්ස්. කොච්චි බයිට්ස් නම් ක්‍රසන්ට්ම තමයි. මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තඹගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු කොත්තු. Cheesy treats, we want more. Crescent Mini Keeves. Try it. Love it. The original Mini Keeves. Only from Crescent. ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට මික්ස් බෙරි අයිස්ක්‍රීම් වයිට් චොක්ලට් වලින් වට වූ තිබෙන නැට වෙන රසය එලිෆන්ට් හවුස් වොන්ඩර්බෙරි කෝන් ෆන් එකේ next level එක. Are you or someone you care about prone to heart-related illnesses? You can now rest easy with Avid Heart. Avid Heart lets you get a medical-grade EKG anywhere, anytime. Save a life and give yourself or loved ones peace of mind. Approved by the National Medicines Regulatory Authority. Avid Heart. Heart health at your fingertips. Purchase your Avid Heart device today for just 23,909 rupees and get a free My Doctor Couples package. Available at selected Dialog customer care centers island-wide. Dialog. The future today. I want to be the star of the show. This is not how I wanted things to go. For the 5-0. Is my daughter in there? Right. Yeah, it's her. There's been a complication. New Hawaii 5-0. Hey, partner. Big day for us, buddy. Jump! You're invited to a new season of madness. She's throwing us a last supper. How to Get Away with Murder. Watch all series on the same day as the US. Dialog Television, Sri Lanka's #1 television experience. Now, no more fighting for one TV. Make every room in your home a TV room with a Dialog Television Home Bundle. Get your second Dialog Television connection for as little as 500 rupees a month with a saving of up to 50%. Keels Crest කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. Keels Crest. රසගුණ සපිරි රටේම සුපිරි. Crescent Mini Keeves. Mini Keeves නම් ක්‍රසන්ට්ම තමයි.
එලිබරපු යාල්පානතිල. මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිරිදාස ඇට්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. කිලක්කු මාහාර. Sugaddas Indoor Stadium is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. Crunchy munchy. Fiery Kochi. Crescent Kochi Bites. Try it, love it. The original Kochi Bites only from Crescent. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. Okay, she's ready. Yes, I'm ready. Impressive CV. But why do you want to work here? Is your unlimited package limiting you? Be really unlimited with the largest network. Talk unlimited with more than 13 million Sri Lankans with Dialog. Dialog Blaster Unlimited. A range of daily, weekly and monthly plans. Dial #678# to convert your package or get a new connection. It's always been my dream to be a part of a blue chip company. කීල්ස් ක්‍රෙස්ට් කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. කීල්ස් ක්‍රෙස්ට්. රසගුණ සපිරි රටේම සුපිරි. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු කොත්තු. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. එක දවසක් අද නම් කතා කරනවා මම. හායි. සමහර නෙට්වර්ක් අන්ලිමිටඩ් කිව්වට කතා කරන්න පුළුවන් ඇන්ලිමිටඩ්ද? ලක්ෂ 130කට වැඩි ශ්‍රී ලංකාවේ විශාලතම ඩයලොග් පවුලට ලිමිට් නැතුව කතා කරන්න. ඩයලොග් බ්ලාස්ටර් අන්ලිමිටඩ්. රුපියල් 7 සිට දෛනික සති සහ මාසික ප්ලෑන්. ඇක්ටිවේට් කිරීමට #678# ඩයල් කරන්න. ඔයත් මූවී එක බලන්න එනවද? කොච්චි සැරට? කට ගැස්සෙන Crescent Kochi Bites. Kochi Bites නම් Crescentම තමයි. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. white chocolate වලින් වට වූ දිව නැට වෙන රසය. Elephant House Wonderberry fun එකේ next level එක. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. What do I do for a living? I live for a living. Way out in the wilds of Alaska. Experience real-life adventures. It's a completely life-changing experience. Escape the ordinary. You're just surrounded by mountains. You feel really tiny. Got excited. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු කොත්තු. Cheesy treats, we want more. Crescent Mini Keeves. Try it, love it. The original Mini Keeves only from Crescent.
ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට මික්ස්බෙරි අයිස්ක්‍රීම් white chocolate වලින් වට වූ තිබෙන නැටවෙන රසය Elephant House Wonderberry Corn fun එකේ next level එක. Are you or someone you care about prone to heart-related illnesses? You can now rest easy with Avid Heart. Avid Heart lets you get a medical-grade EKG anywhere, anytime. Save a life and give yourself or loved ones peace of mind. Approved by the National Medicines Regulatory Authority. Avid Heart. Heart health at your fingertips. Purchase your Avid Heart device today for just 23,990 rupees and get a free My Doctor Couples package. Available at selected Dialogue customer care centers island-wide. Dialogue. The future today. I want to be the star of the show. This is not how I wanted things to go. For the 5-0. Is my daughter in there? Right! Yeah, it's her. There's been a complication. New Hawaii 5-0. Hey, partner. Big day for us, buddy. Jump! You're invited to a new season of madness. She's throwing us a last supper. How to Get Away with Murder. Watch all series on the same day as the US. Dialogue Television, Sri Lanka's #1 television experience. Now, no more fighting for one TV. Make every room in your home a TV room with a Dialogue Television Home Bundle. Get your second Dialogue Television connection for as little as 500 rupees a month with a saving of up to 50%. Keels Crest කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරය ඇති තරම්. Keels Crest. රසගුණ සපිරි රටේම සුපිරි. Crescent Mini Caves. Mini Caves nang Crescent ma tamai. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිරිතදාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் Sugadadasa Indoor Stadium is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. Final Showdown Candy Sports Club පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. Crunchy munchy. Fiery kochi. Crescent Kochi Bites. Try it. Love it. The original Kochi Bites only from Crescent. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. Okay, she's ready. Yes, I'm ready. Impressive CV. But why do you want to work here? Is your unlimited package limiting you? Be really unlimited with the largest network. Talk unlimited with more than 13 million Sri Lankans with Dialogue. Dialogue Blaster Unlimited. A range of daily, weekly and monthly plans. Dial #678# to convert your package or get a new connection. It's always been my dream to be a part of a blue chip company. Keels Crest කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරය ඇති තරම්. Keels Crest. රසගුණ සපිරි රටේම සුපිරි. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තඹගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, ටෙම්පරාදු මිශ්‍රණය දැම්මා. ටෙම්පරාදු කළා.
දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු කොත්තු. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. එක දවසක්කා අද නම් කතා කරනවා මම. හායි. සමහර නෙට්වර්ක් අන්ලිමිටඩ් කිව්වට කතා කරන්න පුළුවන් ඇන්ලිමිටඩ්ද? ලක්ෂ 130කට වැඩි ශ්‍රී ලංකාවේ විශාලතම ඩයලොග් පවුලට ලිමිට් නැතුව කතා කරන්න. ඩයලොග් බ්ලාස්ටර් අන්ලිමිටඩ් රුපියල් 7 සිට දෛනික සති සහ මාසික ප්ලෑන්. ඇක්ටිවේට් කිරීමට #678# ඩයල් කරන්න. ඔයත් මූවී එක බලන්න එනවද? කොච්චි සැරට කට ගැස්සෙන ක්‍රසන්ට් කොච්චි බයිට්ස්. කොච්චි බයිට්ස් නම් ක්‍රසන්ට්ම තමයි. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. white chocolate වලින් වටපු දිව නැටවෙන රසය Elephant House Wonderberry fun එකේ next level එක. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. What do I do for a living? I live for a living. We out in the wilds of Alaska. Experience real-life adventures. It's a completely life-changing experience. Escape the ordinary. You're just surrounded by mountains. You feel really tiny. Got excited. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු කොත්තු. Cheesy treats, we want more. Crescent Mini Keeves. Try it. Love it. The original Mini Keeves, only from Crescent. ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට මික්ස් බෙරි අයිස්ක්‍රීම් white chocolate වලින් වටපු දිව නැටවෙන රසය Elephant House Wonderberry corn fun එකේ next level එක. Are you or someone you care about prone to heart-related illnesses? You can now rest easy with Avid Heart. Avid Heart lets you get a medical-grade EKG anywhere, anytime. Save a life and give yourself or loved ones peace of mind. Approved by the National Medicines Regulatory Authority. Avid Heart. Heart health at your fingertips. Purchase your Avid Heart device today for just 23,909 rupees and get a free My Doctor Couples package. Available at selected Dialogue customer care centers island-wide. Dialogue. The future today. I want to be the star of the show. This is not how I wanted things to go. For the 5-0. Is my daughter in there? Right. Yeah, it's her. There's been a complication. New Hawaii 5-0. Hey, partner. Big day for us, buddy. Jump! You're invited to a new season of madness. She's throwing us a last supper. How to Get Away with Murder. Watch all series on the same day as the US. Dialogue Television, Sri Lanka's #1 television experience. Now, no more fighting for one TV. Make every room in your home a TV room with a Dialogue Television home bundle. Get your second Dialogue Television connection for as little as 500 rupees a month with a saving of up to 50%. කීල්ස් ක්‍රෙස්ට් කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. කීල්ස් ක්‍රෙස්ට්. රසගුණ සපිරි රටේම සුපිරි. Crescent Mini Keeves. Mini Keeves නම් Crescentම තමයි.
ඔලිබරපු යාල්පානතිල්ල. මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිරිතදාස at මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. කිලක්කු මාහාන. Sugaddas Indoor Stadium is the Fox Hill Supercross. රුණෑගල සිරි ඇතුගල් පුරවරය papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයේ. ෆයිනල් ෂෝඩවුන් කැන්ඩි ස්පෝර්ට්ස් ක්ලබ් පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. Crunchy munchy. Fiery Kochi. Crescent Kochi Bites. Try it, love it. The original Kochi Bites only from Crescent. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. Okay, she's ready. Yes, I'm ready. Impressive CV. But why do you want to work here? Is your unlimited package limiting you? Be really unlimited with the largest network. Talk unlimited with more than 13 million Sri Lankans with Dialog. Dialog Blaster Unlimited. A range of daily, weekly and monthly plans. Dial #678# to convert your package or get a new connection. It's always been my dream to be a part of a blue chip company. කීල්ස් ක්‍රෙස්ට් කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. කීල්ස් ක්‍රෙස්ට්. රසගුණ සපිරි රටේම සුපිරි. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු කොත්තු. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. එක දහසක් අද නම් කතා කරනවා මම. hi. සමහර නෙට්වර්ක් අන්ලිමිටඩ් කිව්වට කතා කරන්න පුළුවන් ඇන්ලිමිටඩ්ද? ලක්ෂ 130කට වැඩි ශ්‍රී ලංකාවේ විශාලතම ඩයලොග් පවුලට ලිමිට් නැතුව කතා කරන්න. ඩයලොග් බ්ලාස්ටර් අන්ලිමිටඩ්. රුපියල් 7 සිට දෛනික සති සහ මාසික ප්ලෑන්. ඇක්ටිවේට් කිරීමට #678# ඩයල් කරන්න. ඔයත් මූවී එක බලන්න එනවද? කොච්චි සැරට. කට ගැස්සෙන Crescent Kochi Bites. Kochi Bites නම් Crescentම තමයි. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. white chocolate වලින් වට වූ දිව නැට වෙන රසය. Elephant House Wonderberry fun එකේ next level එක. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. What do I do for a living? I live for a living. We out in the wilds of Alaska. Experience real life adventures. It's a completely life-changing experience. Escape the ordinary. You're just surrounded by mountains. You feel really tiny. Got excited. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු කොත්තු. Cheesy treats, we want more. Crescent Mini Keeves. Try it, love it. The original Mini Keeves only from Crescent.
ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට මික්ස් බෙරි අයිස්ක්‍රීම් white chocolate වලින් වට වූ තිබෙන නැට වෙන රසය Elephant House Wonder Berry Corn fun එකේ next level එක. Are you or someone you care about prone to heart-related illnesses? You can now rest easy with Avid Heart. Avid Heart lets you get a medical-grade EKG anywhere, anytime. Save a life and give yourself or loved ones peace of mind. Approved by the National Medicines Regulatory Authority. Avid Heart. Heart health at your fingertips. Purchase your Avid Heart device today for just 23,990 rupees and get a free My Doctor Couples package. Available at selected Dialogue customer care centers island-wide. Dialogue. The future today. I want to be the star of the show. This is not how I wanted things to go. For the 5-0. Is my daughter in there? Great! Yeah, it's her. There's been a complication. New Hawaii 5-0. Hey, partner. Big day for us, buddy. Jump! You're invited to a new season of madness. She's throwing us a last supper. How to Get Away with Murder. Watch all series on the same day as the US. Dialogue Television, Sri Lanka's #1 television experience. Now, no more fighting for one TV. Make every room in your home a TV room with a Dialogue Television Home Bundle. Get your second Dialogue Television connection for as little as 500 rupees a month with a saving of up to 50%. Keels Crest කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. Keels Crest. රසගුණ සපිරි රටේම සුපිරි. Second session of this 56th Battle of the Brothers, and those who have just joined us, I'll run through the update so far. Thurstan College won the toss this morning and they invited Isipathana to bat first. They are 71 for 2. I've been joined by Faviz Maroof. Good afternoon, Maha. Afternoon to you, Gamini. So far a slow start by the Isipathana boys, 71 in 32 overs, losing a couple of wickets, 28 overs more. Pretty sure they will press the accelerator button just to at least get to close to 200 in the first innings. I'll come back to that. That's an interesting thing that you mentioned, Maha. This game is being played for different rules, obviously. 60 overs per team in the first innings. And Isipathana College have faced 32 of them. So they've got 28 overs to make some inroads. They'll have to step on the gas a little bit after lunch. This is the first ball. Oh, good way to start. Full toss on the leg side. Fielded there by the deep integrated fielder. Definitely the 28 overs, minimum of 130, just for a psychological effect of 200 is a must as far as I'm concerned. Santhu Dias, the skipper of Thurstan College, resuming the attack from the commentary box end. Straight away attacking field, Silimidov or Silimidon, leg gully, slip field in the offside. The ball came back with the arm. This is what they will have to do, Maha. They'll have to keep the scoreboard ticking. They'll have to be busy. We saw just before that session there was no efficiency from the Isipathana batters, were there? And they got a few boundaries, but not the singles that they'll have to look for. Yeah, rotating strike is very important in any format of the game. And the top order of Isipathana College haven't been doing that. They've been waiting for the loose deliveries, being patiently. Straight away after lunch, showing some intent. Yeah, skimming down the track. Sandharu is bowling to a pretty heavy leg side field.
6 of them to the spinning side, although we haven't seen a lot of spin so far on this track. He's operating from left arm over the wicket. Gets in behind. Doubt it's there in his spin, Gamini, for me. Maybe latter part of tomorrow, that's what I think. This looks green and there's no stuff marks at all on the wicket. It's just good for batting, probably till at least by tea time, in my opinion. Again, as Maha mentioned before, there is some intent from the Isipathana batsman. That's the first over after lunch. They are 73 for 2. So there's some pace to start with from the BMICH end. Bhavanta Jayasinghe got a wicket just before lunch. To put some breaks, he got the man who was set. Dikwal was out for 40. This is his first ball after lunch, operating from around the wicket. Full toss, beautifully driven, straight to cover on the offside. Incidentally, Mahab, there hasn't been a lot of results in this encounter. Both these schools have gone without a result for 19 matches. Isipathana winning their last one in 99. Thurstan even longer, 1992. So they brought in these rules in order to find a result. Again, full pitch delivery, looking to induce the drive. Where the Isipathana batters are batting as well as the Thurstan bowlers having the mentality just to bowl one side of the wicket, not trying to attack the stumps, shows me that they will be happier to get a draw. There's no intent to show some by any team to win this game, so that's a bit of a disappointment from an outside neutral point of view. Looking to help it along towards third man. There are 2 slips in place. Dangerous shot. Yeah, like you said, maybe because of these restrictions, the way the bowlers are operating, also outside the stumps, and but having said that, Isipathana have got 8 wickets back in the shed, so they might as well use the 8 wickets in these 28 overs to try and get maximum. Absolutely, they should be thinking that the wet way to go forward. Beautiful shot towards fine leg. Jayasinghe dragging down the leg side. Don't see much fast right arm fast bowlers bowling around the wicket for a right hander. I mean, most of the bowlers do it when they want to dig in short, trying to bowl the body of the batsman. And in this case, Jayasinghe prefers to go outside the around the wicket to the right handers and angle it across and get the slip fielders in, which is a very hard art to do, which in my opinion. Yeah, this might be a better option, bowling round wicket to the left-hander, angling in towards his pads, and hopefully one will straighten up and find the outside edge. He's got maybe 1.5 slip and a gully. Isipathana looking to get busy. Play and a miss. Bounce, the carry through the wicket keeper there. Beautiful, good to see that. Brilliant length bowled by Bhavanta. With the replay there, as Gamini mentioned, angling it in, and once it pitch, slightly shaping away to the slip fielder. Both these schools were established in early 50s. Thurstan was the first in 1950. 2 years later, Isipathana College. This is Bhavanta. Comes down the track. That's a beautiful shot. Lovely shot. Probably the hardest shot in cricket, the on drive. But he used his feet to get there, Maha. That's a beautiful shot.
Into that over, 78 for 2. මොබයිල් ගේම් එකක් ප්ලේ කරලා රුපියල් මිලියන 3ක් දිනා ගන්න පුළුවන් කියලා ඔබ දන්නවද? ඩයලොග් ගේමින් ගේම් හීරෝ ගෙනෙන ශ්‍රී ලංකාවේ විශාලතම මොබයිල් ගේමින් තරඟාවලියේ දෙවන අධීරය වන ස්පේස් රයිඩර් ස්ටාර් හන්ට් ගේම් එක අදම ප්ලේ කරන්න. ස්පේස් රයිඩර් ස්ටාර් හන්ට් ගේම් එක දැම්ම ඩවුන්ලෝඩ් කර රෙජිස්ටර් වී අදම ප්ලේ කරන්න. Dialogue Gaming, the #1 gaming experience with Sri Lanka's fastest network. The skipper is going to trust himself to bowl from the tennis court end. Maha, I just mentioned about the history of these two schools. Not a long history by any means, but that last delivery. See the hands of the left-hander. He's the most experienced player at Ratnayaka for Isipathana, the highest run getter as well. I'm going to read you some names, Maha. These two schools have contributed immensely to Sri Lanka cricket, and some of these guys you have played with and against those days. Isipathana have produced players like Nuwan Soiza, Suresh Pereira. Gets his front pad across, looking to work it on the leg side. Uwesul Karnain, who played cricket and hockey. Asantha Dimel, who ended up at Royal in his last year. He played rugby and cricket for Isipathana. And there was Sanjeev Veerasinghe, Asoka De Silva, very familiar name, and Jayantha Paranathala. That's contributing. Oh, there was bat in that. Silly Midon made a valiant effort to get under that. Indeed, very well bowled by skipper Sandro Dias. Yeah, some of the big names have been playing, had the pleasure of playing alongside. And the last name I mentioned, Jayantha Paranathala, being such senior to me, one of the Sri Lankan tours to Bangladesh. He was the team manager. I had the privilege of working with him in that tour, Jayantha Paranathala. Suresh Pereira, Sanjeev Veerasinghe, both are domiciled in Australia. Those are the Isipathana old boys who have represented Sri Lanka. There are some old timers there. There are three players who have represented Sri Lanka from Thurstan side. You might know all these three names: Lairu Gamage, Niroshan Bandathilaka and Hemantha Botheju. One coach, one umpire, and the guy still plays first class cricket. That's Lairu Gamage. Has been a stalwart for the CCC, Colombo Cricket Club, who just won the 4-day the Premier Championship. Lairu Gamage was instrumental in CCC's triumph, and Niroshan Bandathilaka, one of the best left-arm spinners produced from Sri Lanka, is one of the district coaches. And Hemantha Botheju is a first-class umpire. Last ball of the 35th over. 25 overs left out of this one for Isipathana. Well bowled and well played. Likes to attack still. 78 for 2 at this stage. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තඹගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු. Sandro Dias from the Vidyala Mawata to Ratnayaka, Ravindra Ratnayaka. 6 fielders in the leg side, 3 in the offside. Pretty clear what the attack's going to be, the line especially. Come on, boy. 4 fielders petrol in the boundary, long off, long on, deep mid-wicket and deep square leg. The fast bowler Bhavanta just had one over. They have gone to their go-to bowlers who have been doing well right throughout the season. The two left-armers, Aish and Sandaru, who's operating from the BMI CHN. Big shot towards mid-wicket, all along the ground though. Yeah, the left-hander might look to take a chance or two against the left-arm spinner, Maha, you would think.
Absolutely. I'm a bit surprised that Pawanta just got 1 over. Previous, the last delivery of his last over. It's a brilliant delivery. It shows how the school cricket structure goes in Sri Lanka. They just bang on spin. Mostly they hardly see fast bowlers bowling, especially after lunch. And Jai Singh and Avishkala had a good spell. The first spell in the morning. Oh, yeah. Oh, no, hey, yes. Again, looking to come down. Santro Dyer send it quicker. Sandamal premeditating there before the ball was released. It was down the track. Santro Dyer seeing it, pitching it slightly shorter. Webber slower through the Isiru has faced 26 deliveries, Maha. He's just got 2. He needs to get a wriggle on here. Bulk of striking has to be done by Ravindu, as these two left-arm spinners being operated from the both ends. Those who are watching at home, you can hear all the encouragement, the sledging, everything from the stump mic. Comes down the track. Didn't really get close to the ball. That's the end of the 36th. 79 for 2. chocolate layer 3ක් මැදි කරගත් බිස්කට් කැබලි වලින් වට වූ Elephant House Wonder Choc Shock fun එකේ next level එක. Elephant House Milk නැවතත් ඔබ අතරමැදට. කීල්ස් ක්‍රෙස්ට් කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. කීල්ස් ක්‍රෙස්ට් රසගුණ සපිරි රටේම සුපිරි. This is Ratnayaka, the tall left-hander who's on strike. He will have to do the bulk of work for his team if they want to get up to a sizable total. They're on 79 for 2. They've got 24 overs left. Very unlucky to miss out on that one. All he had to do was to get some bat on it to help it towards that fine leg area. This is a ground where you are going to get value for your shots, Ma. Absolutely. Slight nick of that would have been a boundary easily. There's no field at short fine leg. Bit unlucky there from Ratnayaka not getting any bat. They'll go down the track again, premeditated. Harshana, the vice captain, seeing it and darting it quicker. Yeah, it's been a cat and mouse game here. Left-hander against the left-arm orthodox. This time he gets some bats towards that square leg area. Picks up a single. They'll need few of these. Ramido moves on to 19. Izuru is on 2. Yeah, they might get to a stage where both batsmen will have to look for some runs, Maha, because they've still got 8 wickets in the dressing room. So at least at this stage, maybe one will have to take a chance or 2. But like I said, very soon both will have to go. Otherwise, they will have enough batsmen back in the dressing room, but no one was used. Big appeal from the naked eye. From the distance, looked it's going down the leg side. Absolutely with you, Gamini. I think it's at least 5 overs before they could have gone. There's a replay there, clearly missing the leg stump. At least 5 overs before they should have stepped on that gas a little bit more. Time to at least pinch those singles and low delivery to go for a boundary. And eventually get those fielders around the bat to defensive positions. Just confuse what Isipathana batsmen are thinking, to be honest. Kamini, not too sure what's their game plan is. It's quite evident they just want to bat the 60 overs. Unless the last 10 overs they just think that they can get the maximum and declare and see how it goes. That's the end of the 37th. 80 for 2, Isipathana College.
Dialogue Gaming Game Hero presents Space Rider Star Hunt. Now everyone can be a hero. Register now for the biggest mobile gaming tournament in Sri Lanka and win big cash prizes. 3 million in prize money up for grabs. Visit Google Play or the App Store, download the Space Rider Star Hunt game and subscribe to enter the tournament. Dialogue Gaming, the #1 gaming experience with Sri Lanka's fastest network. Sandru comes down the track. Bit optimistic, he was so far down the track. Still like to see Isipathana looking for those singles. They have gone with one dimension, only to hit or defend. They haven't really controlled their bat speed, looking to get the speed into a shorter gap. Always had looked to go for that boundary line area, haven't they? Absolutely. That's where the experience comes in. Now what we see is a defensive Thurstan College going straight away. They understanding that Ravinath Nayak is trying to empty, and they'll be much happier bowling at Isuru, who's have been struggling, just scoring 2 runs of something around 35 deliveries. And the Thurstan skipper has realized that he's still got 4 fielders under the bat, testing his defensive skills. Again, press forward, quicker through the air to bring the bat down quickly. Isipathana can be tactically smart as well if they want to, Maha. Maybe the next batsman can be a pinch hit or something, trying to clear the boundary or two, or clear the improvise a little bit here. Absolutely. Farm, this captain or the coach of Isipathana will definitely do that, just to get that momentum back. We do it always when we and having a bit of a rough time. We send them between cheater just to get things going and break the momentum. That's the first aggressive shot, and he took a risk, but the execution was there. There were 10 acres on that leg side. There were only 2 fielders, one at short mid-on and one at short leg. Took the chance. Isuru collects his first boundary, and very welcome boundary for Isipathana College. Yeah, more like it. Slogging across the line, but still, I thought it was very well under control. There you go. Watching it the last moment to the bat. Couple of bouncers and rolls around the ground for a boundary there, and set away. The short square leg fielder moved back towards deep square leg. More of deep mid wicket, I would say. Still got the 4 fielders under the bat. That's good batting. That's what you like to see. Took the first run hard, but just the one. 85, the score is. Sri Lankika සැමගේ තේරීම no limit. It's very hot and muggy here at SSC. Good seeing day for batsmen. They'll have to use that advantage as far as Isipathana College is concerned. This is Ayesh. He'll operate left arm round the wicket. He's got 2 fielders on the leg side. One is at mid-on, one is at deep square leg in front of the umpire, and a short leg under the bat. Well worked. There was some risk involved, but had the control of the bat face there, Maha. Absolutely, the risk has to be involved now for the Isipathana College. I feel like just 22 overs more to go. They've got to be thinking boundary single, and that eventually get them to make something close to 200, which I think is a must. It will be under par, but still 200 is a par in this beautiful batting track, fast outfield.
Gets under that one. There is height, but not the distance. Has he got under it? Yes, it's a comfortable catch. Good technique. That is the wicket. Thurstan College were after the most experienced batsman for Isipathana, Ravindu. Didn't get a lot of support from the other end, so he had to go at some stage. Got the elevation, but didn't have the power. Ayesh picks up his first wicket. This is how it happened. There it is. Straight away. He knew he was in trouble. Eventually perishes for the pressure. Big Ravindranath Nayak had to do all the bulk of the scoring as Isru was struggling. Eventually loses his wicket for 20 of 48 deliveries. Isipathana loses their third wicket for 87. Thurstan huddle as they see the Isipathana College losing their third wicket at 87 in the 39th over. Ravindranath Nayak perishes, trying to go for a big heave towards mid wicket, only managing to get a top edge and easily caught at long on. Very well judged catch as well. There's plenty of height, not the distance. Yeah, very safe hands. So that's the third wicket. Score is 87, the Devil's number in Australia, 13 short of 100. So that has done the trick. That's a beautiful picture of the Municipal Council in Colombo. And this is a new batsman. Their most experienced batsman that just departed. And this is the next one, Lishan Amarasinghe. 382 runs, 250s, highest of 72. It's a beautiful shot. Takes the second one. Well, they actually didn't take the second one really fast, did they, Maha? They could have taken the arm on. Poor running between wickets from Isipathana. Definitely poor. They are easily the third run, especially when the fielder skids on to stop that ball reaching the boundary. There's always a third run for the throw back, I should say. Lashan straight away getting into the groove, using his feet, tipping toward mid wicket for a couple of straight. If he admits that looked all gone for me. Middle stump line, firing it through. Ayesh. Yeah, these are good conditions for the school bowlers. There's not a lot of turn, so you've got to be smart. You need to get your line and length right. Vary your speed. Nicely bowled by Ayesh again. So definitely struggling. 37 deliveries for his 8 runs. Going nowhere. Yeah, Isipathana got a few youngsters in their side, haven't they? A few 15-year-olds, 16-year-olds, so they're a young side. Took the risk and got some bat onto that one. It's going towards that deep mid-wicket and that goes past the boundary. Isuru picks up his second boundary. Isipathana College moves to 94 after that one. Six Nations Rugby 2019. 50 matches, 6 action-packed weekends. 2nd February to 16th March, live and exclusive on Dialogue Now, channel number 1. Dialogue Television, Sri Lanka's #1 television experience. ලකුණු 94යි කඩලු 3යි පන්දු අර 39ක් නිමයි ඉසිපාතන විද්‍යාලය ආදිවාසී නගර දර්ශන විද්‍යාලය කණ්ඩායමයි මේ මීට පෙර පන්දු අර අවසන් පන්දු සීමාවට ඉදිරියට පැමිණ ලෙෆ්ට් හෑන්ඩ් ඔන් රයි පහර කෙලින්ම ලකුණු 4ක්
දිවීමට අවශ්‍ය නැහැ අවස්ථාවේදී. ඉසුරු සඳමල් නවක ක්‍රීඩකයෙක් හොඳින් පන්දුවට පහර දෙනවා. මේ තමයි කළ යුත්තේ මීලක පන්දුව පායින්න පැත්තෙන්. නමුත් උත්සාහය දරුවා බැක්වර්ඩ් ස්ක්වයර් ලෙග් දෙසින් පන්දුව අරවා යොමු කරන නමුත් සාර්ථක නැහැ. ලේෂාන් ලකුණු 3. උපනායකයා මෙන්ම කඩුළු රකින්න ලේෂාන් අමරසිංහ. එනම් උඩ පන්දුවක්. ඒ අවස්ථාවේදීත් රැක ගැනීමට උත්සාහය දරුවේ නැහැ. පිටේ වෙදී පාදයේ වෙදී තරම කිහිලින් ගියාද? ඔව් වාසනාවන්තයි සිලිමිඩෝෆ් ක්‍රීඩකයා දර්ශනය නොවුනාද නැත්නම් ඔහු වික්ෂිප්ත වුණාද කියලා මන් දන්නේ ඉස්සරහට පිටිකරුවා ඉස්සරහට පැමිණීමත් සමග ඔහු සූදානම් වුණේ නැහැ උඩ පන්දුවක් ඇටට රැක ගන්න. ඒකම පන්දුව යවන්නට උත්සාහය දරන තිබුණා. ඔහුත් දුටේ අන්තිම මොහොතේම තරමක් උත්සාහය දරුවේ. ඔව්. අර්ධශතක 2යි මේ තරඟ වාරේ ලේෂාන් අමරසිංහට වැඩිම ලකුණු සංඛ්‍යාව 72යි. ප්‍රබල ඉල්ලීමක් අවස්ථාවේදී මෙන්න දීපල් ගුණවර්ධනගේ ඇඟිල්ල ඉහළ යනවා සමගම ලේෂාන් ලකුණු 3ක් ලබා සිටියේදී ක්‍රීඩා පිටින් ඉවත් කරන්න සඳරු සමත් වෙනවා. ලකුණු 94යි කඩලු 3යි. ඉතාමත් වැදගත් කඩුල්ලක් හැටියට නම් කරන්න පිළිවන්. දැන් පන්දුව 60කට සීමා වෙන අවස්ථාවේ පන්දුව හොඳින් කඩුල්ල වෙතටම යොමු වුණා. ඔහු ප්‍රමාදයි. ලේෂාන් අමරසිංහ කඩුල්ල මොවා කිරීම අදහසින් දෙවෙනවා. සඳරු කඩුල්ල දවාගත්තේ ලකුණු 3යි පන්දු 5කදී. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. මනස් 6 වෙනි සහෝදරින්ගේ සටන තර්ස්ටන් ඉසිපතන මහා ක්‍රිකට් තරගයේ කොළඹ SCC ක්‍රීඩා පිටියේ සිටයි ඔබ අපිත් එක්ක සජීවීව ThePapare.com Dialog TV My TV සමගින් එකතු වන්නේ. විශේෂයෙන්ම පාසල් ක්‍රිකට් තරග වාරයේ මෙන්න දෙවියන් පිළිබඳව නැවත පුනරූපණය. තමත් හොඳ 36 වෙනි නීතිය කඩ වෙන අවස්ථාවේදී කඩුළු මා කිරීමේ වරද රහසින වරද. මොකද 36 වෙනි නීතිය? කඩුළු මා කිරීමේ වරද. විශේෂයෙන්ම ඉසිපතන තර්ස්ටන් මේ තරඟාවලියේ තරගයේ ජයග්‍රහණයක් වෙනුවෙන් ඔවුන් උත්සාහ කරනවා. මේ දෙගොල්ලම කල්පනා කරා පළවෙනිම පන්දුවර 60කට සීමා කරන්න කණ්ඩායම් දෙකම. නමුත් පන්දුවර මේ 40 ක්‍රියාත්මක වෙද්දී ලකුණු 94 සෑහීමට පත් වෙන්න පුළුවන්. ඔව් දැන් උතන තමයි සාන්තුරන්ගේ සටනේ වෙනස තියෙන්නේ. ඔවුනුත් පන්දුවර 60ට ක්‍රීඩා කරන්නේ මුල්ලිනම 8 වන කඩුල්ල බිඳ වැටුණත් ලකුණු 100ට අඩුවෙන් ඊට පස්සේ වේගයෙන් ලකුණු රැස් කරනවා. මට මතකයි එක තරඟයකදී එවැනි හොඳ ලකුණු ප්‍රමාණයක්. සවිඳ උත්තරගේ වැඩිම ලකුණු සංඛ්‍යාව 47යි. තරඟ 12කට සහභාගී වේ. ආරක්ෂාකාරී පියවරක් ලකුණක් නැහැ. ඔබට ශ්‍රවණය වෙනවා ඇති මේ ස්ටම්ප් මයික්‍රොෆෝනය ඒකම ස්ටම්ප් කැමරාවෙන් ලැබෙන දසුන් සමහර අවස්ථාවල ඔබ දකිනවා. දෙවන වසරේ ක්‍රීඩකෙක් පිටිකරුවා ආරක්ෂාකාරී පියවර. ThePapare.com අපේ නිෂ්පාදක කණ්ඩායම තාක්ෂණ ඇතින් සෑහෙන ඉදිරියෙන් ඉන්නවා. තාක්ෂණ විතර නෙමෙයි හැම අතින්ම ඉදිරියෙන් 10 වන වසරේ අපි නැවතත් උන්ට සුබ පතනවා සමස්ත කණ්ඩායම වෙනුවෙන්. ඉල්ලීම් නම් සද්දෙන්ම ඉල්ලනවා. නමුත් පිත්තේ වැදුන්නේ නැහැ. 40 වන පන්දුවරේ අවසන් ඉසිපතනය 94යි කඩලු 4යි. කීල්ස් ක්‍රෙස්ට් කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. කීල්ස් ක්‍රෙස්ට් රසගුණ සපිරි රටේම සුපිරි. මහා ක්‍රිකට් තරඟ මෙන්න ස්ටම්ප් විෂන් නැත්නම් අර විකට්ටුවේ තියෙන කැමරාවෙන් ලැබෙන දසුන.
on drive පාර ඉක්මන් ලකුණක් long on දෙසට ඒ අතරවාරයේදී 95 වෙනි ලකුණ සටහන් වෙනවා. විශේෂයෙන්ම මහා ක්‍රිකට් තරඟ අතර ඔබ මොකද කියාගෙන ආවා? ඔව් මහා ක්‍රිකට් තරඟ වසන්තයේ මුල්ම ක්‍රිකට් තරඟයේ මේ ලබන සතියන්තයේ සාන්තුරන්ගේ සහ සුලෝහිත මහා ක්‍රිකට් තරඟ කොළඹ පැවැත්වෙනවා. සාන්තුරන්ගේ සාන්ත ජෝසප් සාන්ත පීටර්. එහෙමයි. මේක මානන්ද නාලන්ද රාජකීය සාන්ත තෝමස්. ආයේ ඊට පස්සේ DS මහානාම දැන් නෑ ඒ තරඟ. නෑ තියෙනවා. ඊට පස්සේ. අවසන් තරඟ යුගල අතරට පැවැත්වෙන්නේ DS මහානාම ප්‍රබල කණ්ඩායම් දෙකක්. අනිවාර්යයෙන්ම. අපි දන්නවා ශ්‍රී ලංකාවේ ප්‍රධාන පෙළේ මහා තරඟ 17ක් හැටියට හඳුන්වන දෙන්නට පුළුවන් ආරක්ෂාකාරී පියවරක් ලකුණක් ලබා ගන්නට අවකාශ නැහැ. අතරම හරිත මේ තරඟ 100ක් පැවතුනට පස්සේද අවසරයක් තිබෙන්නේ මේ 3 දින තරඟ පවත්වන මහා ක්‍රිකට් තරඟවල. මම දන්නේ එහෙම කතන්දරයක් තියෙනවා. එහෙම අවසරයක් නැහැ. 3 දින තරඟයක් පවත්වනවා කියන එක ලොකු ප්‍රශ්නයක්. නමුත් 3 දින තරඟ 3ක් පැවැත්වෙනවා ලංකාවේ. ආවරණය පන්දු වදිද්දී ප්‍රබල ඉල්ලීමක් රවින්ද්‍ර කොටචි මිනිස්සුරු නිහඬයි. ඒ අවස්ථාවේදී ආයෂ් කඩුලේ ලකුණු 32යි. ඔව් අන්ත දෙකෙන් පන්දු යවන්නේ වමත් දඟ පන්දු යවන්න දෙදෙනා නායකයා සහ උපනායකයා දීපල් ගුණවර්ධන රවින්ද්‍ර කොටචි මිනිස්සුරන් මෙන්න පුරුරුපන උඩ පන්දුවක් රැකත්තා ගියා ඉල්ලීම කරන්නේ. හොඳින් ගුණේ පාකරේ සම්පූර්ණයෙන් පිටිකරුවා පරාජය වුණා ඒ අවස්ථාවේදී. මොකද පිටිකරුවාගේ අංග චලනය යනවන පිටේ වැදෙන ස්වරූපයක් අපි දකින්නේ නැහැ. දාශන ඩ්‍රයිව් පාර කෙලවෙනවා. ස්ක්වාඩ් ඩ්‍රයිව් පාර පොයින්ට් කලාපෙන් කෙලින්ම ලකුණු 4යි. නතර කරගෙනට හැකියාවක් නැහැ. දැන් ගුවනේ පාකර පැමිණි පන්දුව හොඳින් ඉක්මනින් අවබෝධ කරගත්තා ඒ අවස්ථාවේදී. සවිඳු ඒකම මීට පෙර ප්‍රබල ඉල්ලීමක් කරවසා දුටුවා රවින්ද්‍ර කොටචි විනිශ්චයකාරවරයා කිසියම් අවවාදයක් කරා මෙන්න මේ ලකුණු 4 ලබාගත් ආකාරය. හොඳ ස්ථානගත කිරීමක් සවිඳු උත්සර. කොළඹ පැවැත්වෙනවා නිල් මහා සටන රාජකීය ශාන්ත තෝමස් මාතර 3 දින තරඟය ශාන්ත සර්වේෂස් සහ ශාන්ත තෝමස් ඉන්ට අමතරව උතුරේ මහා ක්‍රිකට් තරඟය ශාන්ත ජෝන් යාපනයේ මහාවිද්‍යාලය අතර යාපනයේ මධ්‍ය මහාවිද්‍යාලය ඊට අමතරව 3 දින තරඟ කීපයක් පැවැත්වලා තියෙනවා. වෙස්ලි රාජකීය සියවන තරඟය ඊට පෙර 3 දින තරඟයක් ඇරෙට පැවැත්වුණා. පන්දුව 41යි ලකුණු 9 කඩලු 4යි. Inimini mali mo, cheesy treats we want more. Crescent Mini Keeves. Try it. Love it. The original Mini Keeves only from Crescent. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. ලකුණු 99යි දැන් පන්දුවර 41ක් නිමයි. තවත් පන්දුවර 19ක් පමණ තිබෙන්නේ මේ ඔවුන්ගේ ඉනිම නිමා කරන්න. එකම තරඟ කොන්දේසි අද පන්දුවර 105ක් යැවිය යුතුයි දිනේදී. ගාන කියන්න එපා මගේ ඇඟට අමාරුයි. ආරක්ෂාකාරී පියවර සඳරු යවන ලද පන්දුව මෙන්න මේක තමයි විශේෂයෙන්ම පිටිකරුවා සීමා නිතරට පැමිණිය පන්දුව ළඟට පැමිණියා. ඒ තමයි සිදුවිය යුත්තේ. දඟකැවීමත් සමග පිටිකරුවා පරාජය කිරීමේ අවස්ථාව උදා වෙනවා නිසා. ඉක්මන් ලකුණ සඳහා වේගෙන් පැතුමාරු කරගෙනදී හරියාකාරව පන්දුව කඩුල්ලට එල්ල කළා නම් ආසන්න අවස්ථාවක්. නමුත් ඉසුරු ඉතා ඉක්මනින් තමගේ සීමාව සටහන් කරගන්නවා. ලකුණු 100 ඒ සමගම වාර්තා වෙනවා. 42 වන පන්දුවාරයේ දෙවන පන්දුව නිමවනවා සමගම මෙන්න 100 වෙනි ලකුණ ඉක්මනින් ලබා ගන්න ආකාරය. අපි දුටුවා පිටිකරුවා ඒ අවස්ථාවේදී තමගේ සීමාවෙන් කෙලින්ම දිව්වේ නැහැ. ඔය තරම කවාකාරව දිව්වේ. එතනදී උඩ සෑහෙන පාඩුවක් සිද්ධ වෙනවා. නමුත් තනතිල්ල ආරක්ෂාව ගැන හිතුවේ. ආරක්ෂාකාරී පියවරක් ලකුණක් නැහැ. අපි තර්ස්ටන්
ඉසිපතන ගැන කතා කරද්දී ශ්‍රී ලංකාව නියෝජනය කරපු ක්‍රිකට් ක්‍රීඩක කීප දෙනෙක් ඉන්නවා හරියට විශේෂයෙන්ම නුවන් සොයිසා අසන්ත ඩිමෙල් ඒක වෝසු කරනයින් සුරේෂ් පෙරේරා සංජීව වීරසිංහ අශෝක ඩිසිල්වා ජයන්ත පරණදල ඒ ඉස්පතන ඔව් මේ ඔය අසන්ත දිමෙල් ගැන කියපු හින්දා අසංක ගුරුසිංහත් එතන මුල අරවින්ද සිල්ලත් එතන පොඩි කාලේ ඒ එතකොට මේ මං හිතන්නේ ග්‍රීන්ලන්ඩ්ස් ආරක්ෂාකාරී පියවරක් ලකුණක් නැහැ. ඉතින් ඒකම තර්ස්ටන් විද්‍යාලය කණ්ඩායම නියෝජනය කරපු ශ්‍රී ලංකාව නියෝජනය කරන ලද ක්‍රීඩකව ලහිරු ගමගේ තාමත් නියෝජනය කරනවා. නිරෝෂන් බණ්ඩාරතිලක හේමන්ත පොතේජු. ඔයිට අමතරව මේ සංජීතයට ඇතුළත් වුණා දීපල් මధుරප් පෙරුම. පන්දුවක් රැග්ගත්තා ගියා කළු රකින්න සහ අනෙක් ක්‍රීඩකයන් ඉල්ලීමක් නමුත් සාර්ථක නැහැ. එකම දීපල් මధుරප් පෙරුම විශේෂයෙන්ම මේ පන්දුර 42ක් නිමයි ලකුණු 100යි කඩලු අතර ඉසිපතනේ. Elephant House Milk නැවතත් ඔබ අතරමැදට විශේෂයෙන්ම දීපල් මధుරප් පෙරුම ගැන කතා කිරීමේදී ඔහු ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය වෙනුවෙන් අමිල සේවාවක් ඉටු කරා විනිශ්චය කමිටුවේ ලේකම්වරයා හැටියට අපි ඒ ගැන කතා කළ යුතුයි. ඩ්‍රයිව් පහරක් ඉහළින්ම පන්දුව මිඩ් ඕෆ් ක්‍රීඩකයා උඩ පන්දුවක් හැටියට පරිවර්තනයකට දරුවෝ උත්සාහය අසාර්ථකයි. ඔහු ඉදිරියේ පත්වන පන්දුව කෙලිම ලකුණු 4ක් හැටියට ලොං ඔෆ් ද සින් 4 සීමාව පසු කරනවා. 104 වන ඉසිපතන ලකුණු සටහන් වෙදී කඩලු 4ක් දැවී හමාරයි. ඉසුරු සඳමල් වේගෙන් පන්දුවට පහර දීමට හැකි ආකාරයක් ඉඩ සලසා ගන්නවා. ඉන්සයිඩ් අවුට් පහරක් එල්ල කරන්නේ. අවදානමක් තිබුණා. නමුත් ඒ අවදානම ගන්න ඕනේ. තව වැඩි පන්දුවර සංඛ්‍යාවක් යැවීමට නියමිත නැහැ. මින අනතුරුව තවත් පන්දුවර 17ක් පමණයි. මම හිතන්නේ තරම ප්‍රමාදී හෝ මේ වේගෙන් ලකුණු ලබා ගැනීමට අදිටන් කරගත්ත එක නම් ඉතාමත් හොඳයි. ඔය දැන් නායකයාත් පිටියට පැමිණීමට නියමිතයි මින් අනතුරුව. සීමාන ඉදිරියට පැන ට්‍රයි පහර මිඩ් ඔෆ් දෙසට ඉක්මන් ලකුණක්. ඒ අතර වාරයේදී 105 වන ඉසිපතන ලකුණු සටහන් වෙන්නේ ඉසුර 19යි සමිඳු ලකුණු 4යි. ඉසිපතන කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු සුරංග විජේනායක ක්‍රිකට් බාර ආචාර්යවරයා හැටියට කටයුතු කරන සුසන්ත ද සේරම් ප්‍රිෆෙක්ට් ඔෆ් ගේම්ස් එහෙම නැත්නම් සමස්ත ක්‍රීඩා බාර ආචාර්යවරයා හැටියට සනත් ඉලේ පෙරුම ප්‍රේමසිරි යාපා විදුහල්පතිතුමා උඩ පන්දුවක් නමුත් එවර මිඩෝන් ක්‍රීඩකයා හැටියට පන්දු රකින්න ක්‍රීඩකයාට හැකියාවක් නෑ රැකගන්න කොහෙද ඉන්නේ කියලා තමයි අහන්නේ. නමුත් ඔහු ඉන්නේ මිඩෝන් වයිඩ් මිඩෝන් පැත්තේ. උඩ පන්දු යන හැමතැනම මේ ක්‍රීඩකයාට ඉන්න හැකියාවක් නෑ තේරෙනවනේ. ඒක හරි. විශේෂයෙන්ම මේ ක්‍රීඩකයන් ස්ටම්ප් මයික් වලින් ඔවුන්ගේ කටහඬවල් සජීවීව යනවා ලෝකේ පුරාම. හින්දා කල්පනාකාරී යුතුයි කතා කරන අතර වාරයේදී ඒක ලෝකේ ජාත්‍යන්තර ක්‍රීඩකයන්ට වෙනම පන්ති තියෙනවා එවැනි දේවල් කතා කරද්දී බොහොම පරිස්සමෙන් කතා කරනවා. මම මේ පාසල් දරනවද මම දැනුවත් වෙලා ඇති මේ මයික්‍රොෆෝනේ දැනුවත් වෙලා ඇති වරදක් නෑ. නමුත් ඔවුන්ගේ උද්‍යෝගය කෙසේ හෝ කඩුල්ල දවා ගැනීම මෙහිදී වැදගත්. වරදක් නෙමෙයි අපි කිව්වේ ඇහෙන දේ. අනිවාර්යයෙන්ම කතා කරන වචන තරමක් කල්පනාකාරී විය යුතුයි විශේෂයෙන්ම පාසල් දරුවන්. නමුත් වරදක් නෑ ඔබ කියන එක වරදක් නෑ. සමිඳු 4 ඉසු 19 තර්ස්ටන් විදුහලේ පුහුණුකරු තාමර අබේරත්න ක්‍රිකට් බාර ආචාර්යවරයා ලෙස්ලි හරිස්චන්ද්‍ර වසර 10ක් පමණ සෑහෙන කාලයක් ක්‍රිකට් එහෙම නැත්නම් ක්‍රීඩා භාරය උප විදුහල්පති හැටියට කටයුතු කරන අතුල සේනානායක වැඩ බලන විදුහල්පති ලක්ෂ්මන් ඩෑස් තර්ස්ටන් විදුහලේ ක්‍රිකට් අපි ඒ ගැන පස්සේ කතා කරමු. පන්දුර 43යි ලකුණු 105යි කඩලු 4යි ඉසිපතන කණ්ඩායම. Are you or someone you care about prone to heart-related illnesses?
You can now rest easy with Avidheart. Avidheart lets you get a medical grade EKG anywhere, anytime. Save a life and give yourself or loved ones peace of mind. Approved by the National Medicines Regulatory Authority. Avidheart, heart health at your fingertips. Purchase your Avidheart device today for just 23,909 rupees and get a free My Doctor Couples package. Available at selected Dialogue customer care centers island-wide. Dialogue, the future today. මේ තර්ස්ටන් ඉසිපතන ගැන කතා කරන්න ඕනේ. තාමත් හොඳින් ග්ලයිඩ් කිරීම ලේට් කට් පහර. ලකුණු දෙකක්. දැන් ලකුණු ලබා ගැනීමේ අර පන්දුවර 20 කතාවට ඇවිල්ලා වගේ. දැන් තමයි මතක් කරලා දෙන්නේ මේ අපිට තව පන්දුවර මෙච්චරයි තියෙන්නේ කියලා. තර්ස්ටන් ඉදුවලේ ක්‍රිකට් උපදේශකත්වය ලබා දෙන්නේ සමන් හේවා විතරන සෑහෙන කාලයක ඉඳලා. නම කොයිවත් සඳහන් වෙන්නේ නැහැ. නමුත් ඇත්ත තත්ත්වය ඒකයි. බැක්කට් පහරකට උත්සාහ කරන නමුත් එතරම් සාර්ථක නැහැ. පිත්තේ හරියාකාරව වැදුණු නිසා වාසනාවන්තයි. පිත්තේ කෙලවර ගොදුනා නම් නියත වශයෙන් මුඩ බඳුවා. මේ කණ්ඩායම් වලට ක්‍රීඩා කළ ක්‍රීඩකයන් කීප දෙනෙක් ගැන මගේ මතකයට එනවා. සත්‍ය ජයසූරිය ඕස්ට්‍රේලියාව ආසන්න දූපතක දැන් සිටින්නේ. තුවා නාමත් මැද පෙරදිග. ඒ වගේම තිලක් හෙට්ටියාමු. ලලිත් ජයසුන්දර. ඔව් ලලිත් ජයසුන්දර ඇමරිකාවේ. ඒ ඉසිපතන. නාතල්ලාහකෝන් ඕස්ට්‍රේලියාව පැත්තේ. අමල් වනිගසේකර මං හිතන්නේ දකුණත් දඟපන්දු යවන්න. ඔහුත් ඔය නවසීලන්තයේ පැත්තේ මම හිතන්නේ. ඔබේ රැකගන්න පන්දු උඩ පන්දු කියලා එල්ලීම් කරේ මෙතනම සාධාරණ නෑ. මේ කඩුල් රකින්න මුල් වතාවටයි මහා තරගයකට සහභාගී වන්නේ. ඔව් තරමක් කලබලකාරී මම හිතන්නේ පිත්ත පැත්තකින්වත් ගියේ නෑ ඒක. රනිස් සිල්වා. ස්ට්‍රේට් ඩ්‍රයිව් පාර පන්දය ක්‍රීඩක සඳරු නතර කරගනිද්දී ලකුණක් නෑ. තම ලකුණු 107යි. විශේෂයෙන්ම විනිසුරුවන් අපි දුටුවා මීට පෙරත් එක්සෙසිව් අපීලින් කියලා තියෙනවා. අපි දැන් අනිවාර්යතේ ඉල්ලීම් කරන්න බෑ. ඒ ආචාර ධර්ම පදයේ කඩකිරීමක් හැරට යන්නේ. උඩ පන්දුවක් ඉතින් ලබා දෙන උඩ පන්දු අතහැරනවා නම් ඉතින් තවත් කතන්දරයක් නෑ. ලකුණු 4ක අවස්ථාවේදී ඒ පන්දුව ස්ලිප් ක්‍රීඩක එකවරම පල්ලෙහාට පාත් වුණා. පන්දුවර නිමයි පන්දුවර 44 ලකුණු 111යි කඩලු 4 ඉසිපතට. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු. ලාස් බෝල් මීට පෙර යවන ලද අවසන් පන්දුවේදී ස්ලිප් ක්‍රීඩක හැටියට කටයුතු කරේ රශ්මික හිරිපිටිය. ඔව් තරමක් පන්දු එද්දි පැත්තකට ගියා. හරියට පන්දු වෙන මාවතේ හිටියා. අවසාන ප්‍රතිඵල වෙන ලකුණු 4ක් මේ ආකාරයෙන් කණ්ඩායමට එකතු වෙමින් ඉසිපතන කණ්ඩායම. එවරත් රැක ගැනීමට හොඳ උත්සාහයක් දරුවා සාර්ථක වුණේ නැහැ. මිඩිගොඩ් ක්‍රීඩකයා බිම පෙරලි දුවද්දී දැමට හසු කරන්නත් උත්සාහ දරුවා. එය සාර්ථක නැහැ. මතන පන්දු රැකීම අපි වරදක් කියන්න බෑ. නමුත් ක්‍රීඩකින් අසලින්ම යන උඩ පන්දු. දැන් ඉසුරු සඳමාල් නොදෙවි 25යි. ඔහුගෙන් පිටෙන් ලකුණු ලැබීම වේගවත් වෙලා තියෙනවා. මේ මීට පෙර පන්දුවේ දරු උත්සාහය මිඩිගොඩ් දෙසින් පන්දු රකින ක්‍රීඩකයා හොඳට බිම වැටිලා පන්දු රකින්න පුළුවන් ක්‍රීඩාංගණයක් මේ. අනිවාර්යයෙන්ම හොඳ කාපට් එක දාලා වගේ තියෙන්නේ. කොළඹ SSC ක්‍රීඩාංගණය ගැන කතා කිරීමේදී විශේෂයෙන්ම ශ්‍රී ලංකාව ටෙස්ට් ක්‍රීඩා කරන ක්‍රීඩා පිටියක්. ඉතින් ඒකම මනරම් දර්ශනීය ඒකම අපිට පේනවා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ඉහළ මාලය තර්ස්ටන් විද්‍යාලය ලොකු දජයකින් සරසලා තියෙන මැද මාලයත් එහෙමයි. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ඊයේ දිනේදී
මෙවර ධන නම ස්වීප් පහරක් කෙල්ල කරනවා. ඒතරම කල්මණීම සාර්ථක වෙන ඊයේ දිනේදී පැවති නිලවරණයේදී ශම්මි සිල්වා සභාපති හැරට පත් වෙනවා. මොහන් ඩි සිල්වා ලේකම්වරයා හැටියට එක්කම අපේ රවින් වික්‍රමරත්න අපේ සගයා අපේ විශ්ව විචාරකයා උපසභාපති තනතුරටත් පත් වෙනවා. ඒක මතිවානන් තවත් උපසභාපති තනතුරක්. ඉතින් මම දන්නවා ශ්‍රී ලංකා ක්‍රිකට් ගැන ඉතාමත් හොඳින් දන්න කණ්ඩායම බොහෝ විට ඔවුන් ගිය පාරත් රාජකාරිය කරා මේ පසුගිය වසර දෙකේත් ඔවුන් නැවතත් ඔවුන්ට බලය ලැබී තිබෙනවා. බලමු ලෝක කුසලාන ශ්‍රී ලංකාවට ගෙනීම තමයි අපි හැමෝගෙම බලාපොරොත්තු වෙන්නේ. හොඳ පන්දුවක් ලෝක කුසලානය ගැන බලාපොරොත්තු වගේම මේ ටෙස්ට් තරඟය සහ එළමෙන එක්දින තරඟ පහ පිළිබඳවත් ලොකු බලාපොරොත්තුවක් තිබෙනවා. අනිවාර්යයෙන්ම ඊයේ අපි දුටුවා ශ්‍රී ලංකා කණ්ඩායමේ පන්දු යවන්නන් පන්දු රකින්න නිතාමත් හොඳින් ඒක මේ අපේ කැමරා ශිල්පීන් පාසල් කැමරා ශිල්පීන් අපි විශේෂයෙන් මතක් කළ යුතුයි. මේ මාධ්‍ය කවයේ කට්ටිය හැබැයි සුදු ඇඳගෙන ඉන්න එක නේද ඒතර අනුමත කරන්න බෑ අපිට. ඇයි? මොකද පාසල් නිලැඳුමේ ඉන්නකොට සමහරවිට 4 මාසවල ඉන්නකොට මේ පන්දු රකින්න නැද්ද කියලා පැටලෙනවා. ඒතර විනිශ්චයකාරවරුන්ට පුළුවන් ඕන බිම වාඩි වෙන්න කියලා. ඒතර කැමරා ශිල්පීට අමාරුයි. බිම වාඩිලා ෆොටෝ ගන්න. කමක් නැහැ. සිසිල් පැන් සංග්‍රහයක් ලං වෙන ආකාරය තමයි දිස් වෙන්නේ 1:40ට. තවත් විනාඩි 6-7ක් කාලයක් තිබෙනවා. සමහරවිට අනාගත ThePapare කැමරා ශිල්පීන් වෙන්නත් පුළුවන්. ඔව් වෙන්න පුළුවන්. ඩ්‍රයි පහරක් කෙල්ල කරමින් ඉක්මන් ලකුණක් පිටිකරුවන් දෙදෙනා එතරම් යතර වාරයේදී ඒ ලකුණ එකතු වන්නේ 45ක් නිමයි ලකුණු 115ක් අඩු 4 ඉසිපතනේ. මේ ඉසිපතන විද්‍යාලය වෙනුවෙන් ශතක ලබාගත් ක්‍රීඩකින් 964 ප්‍රියා ඩිමෙල් 136 නොදෙවි සඳුන් ලූගොඩ අද උදැසන අපි දුටුවා ඔහු ලකුණු 1988 දී ලකුණු 102ක් 2002 සමන් නිශාන්ත 150ක් නොදෙවි වැඩිම ලකුණු සංඛ්‍යාව මේ මහතරංගේ විශුද්ධි කළු විතරණ ලකුණු 102ක් ප්‍රණාම ශ්‍රී විමුක්ති ලකුණු 108ක් ඒකම දේශාන් ජයකුමාර් 127 2012 දී. ඉතින් හොඳ ලකුණු ලබා ගැනීම ශතක කිහිපයක් අපිට ශතක 6ක් දක්වන්න ලැබෙනවා. ඔය දේශාන් ජයකුමාර් මේ විශේෂයෙන් තරඟවලට සෑහෙන දායකත්වයක් ලබා දෙනවා දත්ත සටහන් කරමින් දක්ෂ ක්‍රීඩකෙක්. මේ තමයි පාසල වෙනුවෙන් තමන්ගේ ඉගෙනගත් පාසල වෙනුවෙන් ඔවුන් ඉස්කෝලෙන් අස්සල ගියත් දක්වන දායකත්වය. මහා තරඟයේ ඉසිපතන වෙනුවෙන් අවසන් ශතකයේ දේශාන් ජයකුමාර් 2012 අවුරුදු 7කට පෙර ආතුව. හොඳයි අපි මද විරාමයක් ලබා ගමු සිසිල් පැන් සංග්‍රහය සඳහා තරඟයෙන් අතර කර තිබෙන නිසා. Crescent Mini Caves. Mini Caves නම් Crescentම තමයි. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය கிழக்கு மாகாணம் සුගතදාස indoor stadium is the Fox Hill Supercross. කුරුණෑගල සිටි ඇතුගල් පුරවරය papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයේ. final showdown Candy Sports Club පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට සිසිල් පැන් පානේ අනතුරුව තරගයේ යලිත් ආරම්භ කිරීමට සූදානම් කොළඹ SSC ක්‍රීඩා පිටියේ කොළඹ තර්ස්ටන් විද්‍යාලයේ සමගින් ඉසිපතන විද්‍යාලයේ 56 වෙනි සහෝදරයන්ගේ සංග්‍රාමයට එකතු වෙද්දී දිනේෂ් ශුභේන්ද්‍ර මාත් සමග එකතු වෙනවා. සුබ සන්ධ්‍යාවක් දිනේෂ්. ඔව් එසෙම් වේවා. ඔබටත් එකම ප්‍රිය මිතුරනේ සුබ සන්ධ්‍යාවක් ඔබ හැමදෙනාටම. ලකුණු 115යි කඩලු 4යි
පන්දුර 45ක අවසරදී බවන්ත කැඳවා තිබෙනවා පන්දු යැවීමේ කාර්ය සඳහා. බවන්ත ටොරන්ටන් අන්තේ. ඔව් බවන්ත රණසිංහද බවන්ත ජයසිංහ ඔබේ දක්වා පන්දුර 8ක් ක්‍රියාත්මක කරමින් කඩුල්ලා බිඳ දැමුවා ලකුණු 12කට. වේගයෙන් පහරක් එල්ල කරනවා පන්දුව ගුවනේ තිබෙන ක්‍රීඩකයෙක් ස්ථානගත වෙනවා පන්දුව රැක ගන්නවා. ඒ අනුව පස්වන කඩුල්ල බෙද වැටෙනවා ඉසිපතන විද්‍යාලීය කණ්ඩායමේ. බවන්ත කැඳෙව්වා පමණයි. මීට පෙර ආතුවත් බවන්ත එක් අවස්ථාවක කැඳවීමත් සමගම කඩුල්ලක් බිඳ දැමුවා. මේ තෙවන වර කැඳවීමේදීත් ඔහු කඩුල්ලක් බිඳ දැමීමට සමත් වෙනවා. ඒ අනුව මෙතෙක් වෙලා ඉතා හොඳින් පන්දුවට පහර එල්ල කරමින් සිටි ඉසුරු ක්‍රීඩා පිටියේ නිවත් වෙනවා ලකුණු 26කට. ඉසුරු බර ඉනිමක් නිර්මාණය කිරීම සඳහා ගත් උත්සාහය නිමාව දුටු ආකාරව මේ දකින්නේ පිටිනට එපිටින් පන්දුවේ පතිතය ඔහු උත්සාහ කළා ලොෆ්ට ඩෝන් රොයි පහරක් එල්ල කරන්න ලෝන් ඕන් කලාපයේ දෙසින් නමුත් පිටේ පිටාග්‍ර හොයාගත් පන්දුව ඉන් අනතුරුව පන්දු රකින්නාගේ දෙයත් මතයි නතර වන්නේ ඉසුරු සඳමල් 26කට තමන්ගේ ඉනිම නිමා කරා. පන්දු 53කට මුහුණ දුන්නා 49.06 ප්‍රහාරාත්මක වේගය 4 පහරවල් 4ක් අන්තර්ගත කළා ඉසුරු සඳමාල්ගේ ඉනිමට. ඔහු කෙසේ නමුත් උත්සාහ කළේ සිසිල් පැන් පානේන අන්තරුව වේගයෙන් ලකුණු ලබා ගන්න කිසියම් උපදෙසක් නැත්නම් මැසේජ් එකක් එන්නට ඇති. ඔව් ඒ කළ යුතුයි. තවත් පන්දුවර 15ක් පමණ ඉතිරිව තිබෙන්නේ. ඕනතරම් වීසි කරන්න කඩළු තිබෙනවා. දැන් ඒ වන විට කඩළු 6ක් අතතිව තිබුණා. දැන් කඩුල්ලක් බිඳ වැටීමත් එක්ක දැන් කඩළු 5යි. නමුත් තව පන්දු 89ක් එහෙම් පිටින්ම මේ ඉනිමට ඉතුරුයි. 56 වෙන සහෝදරත්වයන්ගේ සංග්‍රාමයේ සහෝදරයන්ගේ සංග්‍රාමයේ හැටියට මේ තරගය නම් කර තිබෙන්නේ. ඉතින් 2019 මහා ක්‍රිකට් තරග සැනකෙළියේ ආරම්භක තරගයේ හැටියට දිනේෂ් මේ තරගය අද උදෑසන ආරම්භ වුණේ 9:40ට. මේ තරගයේ විශේෂයි තරග කොන්දේසි මේ මහා ක්‍රිකට් තරග සංවිධායකවරුන්ගේ කොන්දේසියක් හැටියට අද දිනේ පුරාවට පන්දුවර 105ක් යැවිය යුතුයි. මෙන්න පෙර දැවියාම සිදු වුණ ආකාරය නැවතත් පුනරූපන ඔස්සේ හොඳ උඩ පන්දු රැක ගැනීමක්. දෙවන වතාවේදී තමයි ඔහු පන්දුව තමන්ගේ දෙඅත් තුල සුරක්ෂිත කරගත්තේ. 115යි. නවක පිටිකරුවා පිටියට මේ ශවින් දාන්ත ශවින් දන්ත තරග 6කදී ලකුණු 90ක් ලබාගෙන තිබෙනවා. වැඩිම ලකුණු සංඛ්‍යාව 33ක්. අර හිටියේ දත් පෙන්නගෙන hina වීගෙන එක ලකුණයි දෙවන ලකුණු ලබා ගැනීමට උත්සාහ කරනවා සාර්ථකයි. සෑහෙන වෙලාවකින් දුටිය හොඳින් කඩළු අතර දිව්‍යාමක් අපි අර දිවා විවේකයේ අතරතුරදී සාකච්ඡා කළා. ඉසිපතන ක්‍රීඩකයන්ට අවස්ථාව තිබුණා එක ලකුණ දෙක බැගින් ලබාගත් යුතු අවස්ථා. නමුත් ලකුණු දෙක එක බවට කපහරිනට ඔවුන්ම තීරණය කළා. මේ පෙර පහර ඉතාමත්ම හොඳින් ඉපිලි එන්නට ඇදී එන්නට ඉඩ දී පහර එල්ල කළේ ස්ක්වයර් කලාපයේ වෙත. ඒ වගේම හොඳ පන්දු බාර දීමක් කඩුල අසලින්ම කඩුල ආසන්නෙන්මයි පෙරලා පන්දු යොමු කිරීම. කෙටි පන්දුකට යලිත් පහරක් කියලා උඩ පන්දුවක් ගිලිහි ගියා ස්ක්වාලෙක් පන්දු රකින්න අතින්. හොඳ උත්සාහයක් දරුවා. ඔහු මදක් වේගය අඩාල කරමින් පැමිණි පන්දුවක් හා සමානයි. ඔහු දෙගිඩියා වෙන්නේ පහර එල්ල කළේ පෙරවතාවේදී උඩ පන්දුව රැක්ගත් මේ ක්‍රීඩකයම විය යුතුයි. කෙටි පන්දුවකට පුල් පහර එල්ල කරන්නේ පසුපාදයේ ක්‍රීඩා කරමින් ප්‍රශංසනීය උත්සාහයක්. කෙසේ නමුත් පන්දුව ගිලිහී ගියා. සහ උපායශීලී පන්දු යැවීමක් ඔහු පන්දු රකින්නන් කිහිප දිනක අන්තයේ රඳවා තබාගෙන කෙටි පන්දු යොමු කරන්නේ යම් අවස්ථාවක් ලබා ගැනීම සඳහා. එය නිර්මාණය වුණා. නමුත් බවන්තර වාසනාව තිබුණේ නැහැ. දෙවැන්න තෙවැන්න බවට පරිවර්තනය කර ගැනීම සඳහා 15වට කඩළු 2යි බවන්ත 118ට කඩළු 5යි ඒ ඉසිපතනය. දුර්වල පන්දුවක් පායිනෙන් පිටතට පන්දුව ඔහුගේ ඉලක්කය වැරදී ගිය පන්දුවක් හැටියට බවන්තගේම පන්දුව අපිට නම් කිරීමට පුළුවන්. කඩුල්ලක් දවාගත් සැනින් මීටත් වඩා හොඳින් පන්දු යැවිය යුතුයි. විශේෂයෙන් ශවින් මුහුණ දෙන ප්‍රථම පන්දුව ඔහුට හොඳ පිළිගැනීමක් දිය යුතුයි. ඒ පිළිගැනීම මම හිතන්නේ ඔහුට පහසු වෙන විදිහට පිළිගැනීම. ඔව් අනේ ඉතින් ආවනම් ඔන්න ඔය ඇඳිගමු වගේ එකක්. නැවතත් පායිනෙන් පිටත ඇදී යන පන්දුවර පහරක් එල්ල කිරීමට උත්සාහයක් දැරුවේ නැහැ. ඒ අවස්ථාවේ නමුත් ඔහුගේ පිටේ වදිනවා පන්දු. 118යි කඩළු 5යි ඉසිපතන විද්‍යාලීය කණ්ඩායම මේ 46 වෙනි පන්දුවරේ ක්‍රියාත්මක වන්නේ. තවත් පන්දුර 14ක් පමණයි තරග කොන්දේසි වලට අදාළව
ඉසිපතන විද්‍යාලීය කණ්ඩායම් මුල් ඉනිමට ක්‍රීඩා කළ හැකි. ඒක අතකින් හිත කරයි මොකද තරග නරඹන්නන්ට විශේෂයෙන්ම හොඳ ප්‍රතිඵලයක් ලබා ගැනීම සඳහා එතක යම් ප්‍රහාරයක් දියත් කිරීම එවිට අර නරඹන්නන්ට සංදර්ශනාත්මක බවක් මේ සියල්ල අතින් ඒ ඉතාමත්ම හොඳ තීන්දුවක්. නිපන්දුවක් විනිශ්චයකාර දීපාල් ගුණවර්ධන ශබ්ද නගා නෝ ඒ ශ්‍රවණය වෙනවා අපිට මේ ස්ටම්ප් මයික් නැත්නම් කඩුල්ලේ මයික් ෆෝනයක් රඳවා තිබෙනවා. පචනේ තමත්ම සංවේදී මේ මයික්‍රොෆෝන රඳවා තිබෙන්නේ මොකද අද කඩුළු රකින්න ඒ අවට වටපිටාවේ පන්දු රකින්නන් කියන්නේ මොකක්ද ඔවුන්ගේ පාද ඇදී යන්නේ කොහොමද ශබ්දය ඒ සියල්ල හොඳින් ඔබට ශ්‍රවණය කරන්න පුළුවන්කම තිබෙනවා. කෙටි පන්දුවක් ඒ අවස්ථාව යොමු කරන්නේ බවන්ත පන්දුව නිදැල්ලේ හරනවා කඩුල්ලක් දවාගත් පන්දුවරයක් නිමා කරනවා බවන්ත පන්දුවර 46ක් අවසන් ඉසිපතන විද්‍යාලය 119යි කඩලු 5කට. කොච්චි සැරට කට ගැස්සෙන ක්‍රසන්ට් කොච්චි බයිට්ස් කොච්චි බයිට්ස් නං ක්‍රසන්ට්ම තමයි. පනස්හය වන සහෝදරයන්ගේ සංග්‍රාමය කොළඹ SSC ක්‍රීඩා පිටි ක්‍රියාත්මක කරන ප්‍රථම දිනේ පන්දුර 46ක් අවසන් දේශීපතන විද්‍යාලීය කණ්ඩායම ලකුණු 119යි කඩලු 5යි. අයේෂ් කැඳවා තිබෙන්නේ පන්දු යැවීමේ කාර්යය සඳහා කණ්ඩායමේ ප්‍රනායකයා මේ දක්වා ලකුණු 45කට එක් කඩුල්ලක් බෙද දමා තිබුණා. ප්‍රධානතම පන්දු යවන්නේ thurstan විද්‍යාලීය කණ්ඩායමේ නායකයා හැරුණු විට සිටින ස්විපාරක් එල්ල කිරීමට උත්සාහ කළේ. ඒත් එකම හොඳ කඩුළු රැකීමක් පායින්න දෙසට සම්පූර්ණයෙන් නැඹුරු වෙමින් ඔහු තමන්ගේ අත විතරක් නෙමෙයි ඔහු තමන්ගේ සම්පූර්ණ ශරීරෙම රැගෙන ගියා කඩුල්ලෙන් එපිටට මෙන්න බලන්න. තාමත්ම හොඳ කඩුළු රැකීමක්. රණේෂ් සිල්වා මේ පළමු වසරේ ක්‍රීඩකයෙක් හැබැයි ඔහුගේ තරම නම් ඔහුගේ කෙරුවාව නම් ඊට වඩා සෑහෙන ඉහළින් ඔහු හැම නිතරම පන්දු යවන්නන් සමග කතා බහ කරනවා පන්දු පිටියේ වෙනස්කම් කළ යුතු නම් යම්කිසි ආකාරයක ඇඟවුම් සිද්ධ කරනවා. ඒ කියන්නේ ලාබාලයාද කියා විමසීමක් එතන ප්‍රශ්නයක් නෑ. ඔහු ඒ කළ යුතු කණ්ඩායමට දායකත්වය ලබා දෙන්නේ කොයි ආකාරයෙන්ද ඔහු එය කරන්නට ලෑස්ති. තරමක අපහසුතාවයට පත් වුණා. කිසි නමුත් විනිශ්චයකරුත් විමසීමක් කළා. ඔහුට කිසියම් ආකාරයක වේදනාවක් තිබෙනවාද යන්න විය හැකි. පායින කෙලින් වැටෙන පන්දුවට ඉක්මන් ලකුණක් ලබා ගැනීමට උත්සාහ කළා. ඒ කඩුළු රකින්නන් ගැන සඳහන් කරන විට මේ SSC ක්‍රීඩා පිටියේ තමාගේ මංගල තරගයේ ක්‍රීඩා කරමින් මංගල ශතකය ලබාගත් රොමේෂ් කළුවිතාරණ එදා ඕස්ට්‍රේලියානුවන්ට එරෙහිව හැබැයි තරගයේ නිමාව දුටුවේ ශතක 3ක් වාර්තා වුණු ඉනිමක් සහිත ශ්‍රී ලංකා එනිම පරාජයට පත් වුණු තරගයක් හැටියට. ක්‍රෙග් මැක්ඩර්මට් වැනි ක්‍රීඩකීන්ට එරෙහිව 4 පාර සංදර්ශනයක් දියත් කළා රොමේෂ් කළුවිතාරණ. මේ ක්‍රීඩා පිටියේ SSC ක්‍රීඩා පිටියේ මිනක පන්දුර ස්ලොග් ස්වීප් පහරක් එල්ල කරනවා. ඩීප් මිඩ් විකට් කලාපයෙන් පන්දුව ඇදී යනවා 4 සීමාව වෙත ලකුණු 4ක් අත් කර ගන්නවා සමිදු. ඉතාමත් මැනවින් ස්ලොග් ස්වීප් පහර එල්ල කළා. ඉතාමත්ම මැනවින් ඔහු දකිනවා තමන්ට එරෙහිව පන්දු පිටිය සකසා තිබෙන ආකාරය. ඒ උපැස්සිවලක් පැලඳගෙන පිටියේ පන්දුට පහර දෙන්නු ලබනවා. එහෙනම් මතක් වෙනවා ඩැනියල් විටෝරි. එතක අනිල් කුම්බ්ලේ පටන් ගන්න කාල සමයේදී. ඒ වගේම සාහිර් අබ්බාස් පාකිස්තානයේ සිට ඉතා ප්‍රබලම පිතිකරුවෙක්. ඒ උපැස්සිවල් පැලඳ ක්‍රීඩා ක්ලයිව් ලොයිඩ් ඒ යකඩ රැහැන බටහිර ඉන්දිය කොදෙව්වන්ගේ දේශයට ලෝක කුසලාන දෙකක් දිනා දුන් නායකයා ක්ලයිව් ලොයිඩ්. ඔහුගේ කණ්ඩායම තමයි ලෝ බිහි වූ විශිෂ්ට කණ්ඩායම හැටියට බොහෝ දෙනා සඳහන් කරන්නේ. ඔව් අර පේලේගේ බ්‍රසීල පාපන්දු කණ්ඩායම වගේ. ලකුණු 123යි කඩලු 5යි ඉසිපතන විද්‍යාලයේ. මන් ලකුණක් අත් කර ගන්නවා පන්දුව ෂොට් මිඩ් විකට් කලාපයට යොමු කරමින්. එවර ඉතාමත් හොඳින් ප්‍රතිකරුවන් දෙදලා ලකුණට සූදානම් වුණා. මේ තමයි වේ යුතුව තිබෙන්නේ. හැබැයි සමහර අවස්ථාවලදී අපි දැක්කේ නැහැ ඉසිපතන පිටිකරුවන් එක ලකුණ බැගින් දැහැ ගන්නට ගන්නා වූ උත්සාහය පන්දු පිටියේ ඕනෑ තරම් හිදැස් තිබියදී ඒ වාතරට පන්දු තල්ලු කිරීමේදී ස්ථානගත කිරීමේදී යම්කිසි දුර්වලතාවයක් තිබුණා. හැබැයි මේ ක්‍රීඩකයා ඒ කාර්යභාරය ඉතාමත් හොඳින් කරනවා සවිදු.
ශාර්ෂණට එරෙහිව ලකුණු 50ක් මේ වෙනට ලබාගෙන තිබෙනවා. මේ සවින් තමයි උපැස්සිවලක් පළඳමින් පිටියේ පන්දුවට පහර දෙන්නේ. මට තව ක්‍රීඩකයෙක් මතක් වුණා නරේන්ද්‍ර හිර්වානි කියලා ක්‍රීඩකයෙක් සිටියා ඉන්දියාවේ. ළඟ පන්දු යවන්නේ. ඔහොත් උපැස්සිවල් පැලඳ ක්‍රීඩා කරේ. ඒ ජාත්‍යන්තර තරග පිළිබඳව මේ 56 වෙනි සංග්‍රාමයේ සඳහන් කළේ උපැස්සිවල් පැලඳීම පිළිබඳව. ආයිෂ්ගේ අවසන් පන්දුව ඉක්මන් ලකුණක් ලබා ගැනීමට මෙන් උත්සාහ කළා. එතන ලකුණක් තිබුණා. පැහැදිලිවම ලකුණක් තිබුණා. පන්දුර 47ක් අවසන් 124යි කඩලු 5යි ඉසිපතන විද්‍යාලීය කණ්ඩායම. අපි බලමු කඩලු 5ක් මේ වන විට බිඳ වැටි අවසන්නේ බිඳ වැටුණු ආකාරය පිත්තේ වැදි පාදයේ වැදි රැකගත් උඩ පන්දු මේ දිවා විවේකයේ පෙර ආතුව දැවි ගිය ආකාරය හොඳම ඉනිම ඉනනතුරු දිවා විවේකයෙන් පසුව කඩලු බිඳ වැටුණු ආකාරය දකින්නට තිබෙන්නේ උඩ පන්දුව ලෝන් ඕන් කලාපයට ඒ වතාවේදී ප්‍රබල ඉල්ලීමක ප්‍රතිඵලය සහ අවසන් වශයෙන් දැවිගේ පිටිකරුවා ඉසුරු සඳහන් පන්දුවර 47ක් මේ වෙනට නිමා වී තිබෙන්නේ බවන්ත නව පන්දුවරේ ආරම්භ කරන මේ දක්වා ලකුණු 16කට කඩලු 2යි හොඳින් පන්දු යවනවා බවන්ත ජයසිංහ. ඔහු තමයි සෑහෙන කාර්යභාරයක් ඉෂ්ට සිද්ධ කළේ විශේෂයෙන් දෙවන කඩුල දෙකල් පිටියෙන් නිවත් කිරීම තමයි ප්‍රධානතම සාධකයක් බවට පත්වුනේ දීවා විවේකයට පෙර ආතුව. මොකද ඔහු තමයි හොඳින් පන්දුවට පහර දුන් ක්‍රීඩකයා. ඉනි මේ වැඩිම ලකුණු ලාභයක් ලකුණු 40ක්. ඔහුව පිටියෙන් නිවත් කරන්නට බවන්තගේ කැඳවීම සෑහෙන රුකුලක් සෑහෙන පිටුවහලක් වුණා. කෙටි පන්දුවකට පුල් පහරක් එල්ල කරන්නේ පන්දුව ඇදී එන්නේ බෑක්වර්ඩ් ස්ක්වාලික් කලාපයෙන් එක ලකුණක් අත් කර ගන්නවා. විශේෂයෙන්ම බවන්ත මේ තමන්ගේ 10 වන පන්දුවරේ ක්‍රියාත්මක කරන ලකුණු 17යි කඩලු 2යි අවස්ථා දෙකකදී කැඳවීමත් සමගම කඩලු බිඳ ගැනීමට සමත් වුණා. ප්‍රථම කැඳවීමේදී පන්දුවර 5යි ලකුණු 10ක් පමණයි ලබා දුන්නේ කඩලු නැහැ. ඉන් අනතුරුව කැඳවු අවස්ථා දෙකේදීම ලබා දුන්න අවස්ථාවේ කඩලු දෙකක් බිඳ දමනවා බවන්ත. ඕනෑම හදිස්සියකට කැඳවිය හැකි පන්දු යවන්නේ. බොහෝට සම්බන්ධතා බිඳ දමන්න නමුත් ආරම්භක වේග පන්දු යවන්න. ඒ නිසා ඔහු කඩලු ලබා ගත යුතුයි. හැබැයි සමහර ක්‍රීඩකයන් ඉන්නවා ඔපය සහිත නව පන්දුවට වඩා පරණ වූ පළුදු වූ පන්දුවෙන් සෑහෙන දෙයක් කළ හැකි ක්‍රීඩකයෙක්. තමත්ම හොඳ පන්දුවක් යෝගලෙන් තිප්පතිතිය ප්‍රබල ඉල්ලීමක්. නමුත් විනිසුරු නිසලයි. දීපාල් ගුණවර්ධන විනිශ්චයකරු අද විනිශ්චයකරුවන් දෙදෙනාට ඉතා හොඳ අවස්ථා ලැබුණා. ඒ කියන්නේ සෑහෙන පීඩනයක් තිබෙන අවස්ථා දක්නට ලැබුණා. හොඳ පන්දුවක්. තමත්ම හොඳ පන්දුවක්. තර්ජනාන්විත පන්දු යැවීමක් බවන්ත ජයසිංහ ඔහු කඩලු දෙකක් බිඳ දැමීමත් සමග සෑහෙන උත්තේජයක් ලබාගෙන තිබෙනවා පන්දු යැවීම සඳහා. ඔහු පන්දු යවදී එක ස්ට්‍රිප් ක්‍රීඩකයයි ගලි ඩීප් තර්ඩ් මෑන් කවර් එක්ස්ට්‍රා කවර් මිඩ් ඔෆ් මිඩ් ඔන් බෑක්වර්ඩ් ස්ක්වාලික් මිඩාමතර ස්ක්වාලික් ගී පන්දු රකින්නන් ස්ථානගත කර තිබෙනවා. ඒ අතරතුරේදී දීපාල් ගුණවර්ධන විනිසුරුකින් යන් විමසීමක් මිඩ් ඔන් ක්‍රීඩකයාට කණ්ඩායමේ නායකයාගෙන් විය යුතුයි. මොකද මේ පාසල් ශාස්ත්‍රයේදීම තමයි ක්‍රීඩකින්ගේ විනය පිළිබඳව දැඩි අවධානය යොමු කළ යුතු කාල සමය. මේ තමයි පැල මහා ගස් වෙන්නට පෙර ආතුව යම් ප්‍රශ්න තිබෙනවා නම් නිර්ව හදාගත යුතු කාල සමය. මොකද නියපොත්තෙන් කඩන්න පුළුවන් කාලෙමි. මෙන්න ඉක්මන් ලකුණක් රත් කර ගන්න පන්දුව කව කලාපයට යොමු කරමින් ලකුණ සම්පූර්ණ කරනවා හොඳින්. හොඳින් කඩලු අතර දිව ගිය අවස්ථාවේදී මොකද පොයින්ට් ක්‍රීඩකයාට තරමක් ඈතින් හිටියේ අවස්ථාවක් තිබුණා ඔහු වෙත පන්දුව යන අතරතුරේදී මෙන්න බලන්න. මද දෙගිඩියාවක් තිබුණා ඒ අවස්ථාවේදී. විශේෂයෙන් පන්දෙවන්නාගේ අන්තයේ සිටි අනෙක් පිටිකරුවා ඔහු තමයි ආරම්භය ලබා ගත යුත්තේ. නමුත් ඔහු හිටියේ තමන්ගේ සීමාව අසල සවිඳු. සවින් තමාගේ ප්‍රථම ලකුණ අත් කරගත්තේ 7 වන පන්දුවේදී 16යි සවිඳුට 126 කඩලු 5යි. උත්සාහ කළේ එක්ස්ට්‍රා කවර් සහ මිඩ් ඔෆ් අතරින් පන්දු යොමු කිරීම. නමුත් නිසි ආකාරයෙන් පිටතට ලබා ගන්න ඉඩකඩ ලැබුණේ නැහැ සවිඳුට. මේ 48 වැන්න. හැබැයි මීට පස්සේ තවත් පන්දු අර 12ක් පමණයි ඉතිරිව තිබෙන්නේ. ඒ 12න් අපි තව 75කට තිබ්බොත් ලකුණු 200යි. කඩලු 5ක් අතතිව. ඉනි මේ ඔවුන්ගේ භාගයක්ම නිමා වී තිබෙන්නේ. කඩලු වලින් කඩලු 5ක් බිඳ වැටී තිබෙනවා. මුල් පෙළේ කඩලු 5ක්. මේ බවන්ත ජයසිංහගේ අවසන් පන්දු ඔෆ් ස්ටම්ප් එකට ඉවතින් පන්දුවේ ඇදී ස්ක්වයර් කට් පහරක් එල්ල කිරීමට උත්සාහ කළා. සාර්ථක නැහැ. පන්දුවර 48ක් අවසන් ඉසිපතන විද්‍යාලයේ 126යි කඩලු 5කට.
කොළඹ තර්ස්ටන් විද්‍යාලයේ සහ කොළඹ ඉසිපතන විද්‍යාලය අතර පැවැත්වෙන 56 වන සහෝදරයන්ගේ සංග්‍රාමයේ 49 වන පන්දුවරය ආරම්භ කිරීමට සූදානම්. අයේෂ් කැඳවා තිබෙන්නේ නැවතත් පන්දයීමේ කාර්යය සඳහා. විශේෂයෙන් මේ පාසල් දෙක අතර තිබෙන සම්බන්ධතාවය ඉතාමත්ම වැදගත්. ඊයේ දවසේ දුවන රත පෙළපාලියක් පැවැත්වුවා. මේ පාසල් දෙකම එකට එක්කාසු තමයි එය සංවිධානය කළේ. එය ඉතාමත්ම හොඳ කාරණාවක්. ඉදිරියට පැමිණ පහර එල්ල කිරීමට උත්සාහ කළා පන්දුව වූ ආයේෂ් විසින්ම පන්දුව රකින ඉතින් ඒ තමයි 9 අර්ථයට වැඩ කරලා තිබෙනවා. ඔව් සහෝදරාත්මක බව. 1950 තර්ස්ටන් විද්‍යාලය ආරම්භ කර තිබෙන්නේ 1952 ඉසිපතන විද්‍යාලය ආරම්භ දැන් එතනත් තිබෙනවා කාරණාවක්. ඒ අනුව අවුරුදු දෙකකින් වැඩිමලා කොළඹ තර්ස්ටන් විද්‍යාලය. ඒ නිසා මේ සහෝදරවරුන්ගේ සටන හඳුන්වා දෙන්නේ තර්ස්ටන් ඉසිපතන ගැටුම හැටියට. ඒ ප්‍රමුඛතාවය අර වැඩිමහලුකමට ලබා දී තිබෙන තමන්ට වඩා කලින් නිර්මාණය වුණු පාසලට අවස්ථාව ලබා දී තිබෙනවා ඉසිපතන ඒකකතාවය මත. 2.61 පවත්වාගෙන යන වේගය නිපන්දුවක් රවීන්ද්‍ර කොට්ටහච්චි විනිශ්චයකරු සංඥා කරනවා අය නිපන්දුවක් හැටියට. දඟ පන්දු යවන්නේ කායිෂ්. සෑහෙන මහන්සි වෙන්න ඕනේ දඟ පන්දුවක් ක්‍රියාත්මක කිරීම සඳහා තමන්ගේ පාදයේ ඉදිරියට යවම. ඒ කියන්නේ ඒ තරමටම පියවර 2යි 3යි යන්නේ. ඒකත් වරද්ද ගන්නවා කියන එක ලොකු ප්‍රශ්නයක්. මේ දක්වා නිපන්දු 4ක් යොමු කර තිබෙනවා. අද ලකුණු සටහන් කරනවා මේ විස්තර විචාරයේ දිමුතු. දිමුතු ගැන සඳහන් කර යුතු ඔහු දැන් මේ සිරුරෙන් කුඩා වුණත් ලකුණු සටහන් කරුවන්ගේ සංගමේ තරඟ පැවරුම් ලේකම් හැටියට කටයුතු කරන දිමුතු. තා වටිනා නිලයක්. මොකද සියලුම ලකුණු සටහන් කරුවන් සමග ඔහු ගනුදෙනු කරනවා. 127යි කඩලු 5යි ඉසිපතන විද්‍යාලයේ මේ 49 වන පන්දුවරේ ක්‍රියාත්මක වද්දී ආයේෂ් මේ දක්වා ලකුණු 51කට එක කඩුල්ලයි. ඒ ඔවුන් තමයි නීත්‍යානුකූල ගණන්කාරයින්. ගණන් හිලව සියල්ල සැකසෙන්නේ ඔවුන්ගේ අතින්. ලකුණු ලබා ගැනීම, දක්වත්ල විස්ද මේ ආදී ඕනෑම ගණනක් නිල ගණන්කරුවා. සවින් දිමන්තගේ මේ ප්‍රථම මහා ක්‍රිකට් තරගයට ඔහු ක්‍රීඩා කරන්නේ. ඉසිපතන විද්‍යාලයේ වෙනුවෙන්. ලංකාවේ ප්‍රමුඛ පෙළේ බෞද්ධ පාසල් මේ තරගමාලාව නියෝජනය කරද්දී මේ ඉසිපතනයේ නමත් එක්ක ඔය තවත් එක් කතාවක් මතක් වුණා ජාලිය. පන්දු 5ක් අවසන් මේ පන්දු වාරේ අපි කතාව ඊළඟ පන්දු වාරේ ඉතිරි කරගමු. සවින් මේ දිමන්ත නෙවෙයි සවින් දන්ත ආයේෂ්ගේ මේ පන්දුවරේ අවසන් පන්දුව සවින් තමාගේ පායින දෙසින් පන්දුව මිඩ්විකට් කලාපයට යොමු කරමින් එක් ලකුණක් අත් කර ගන්නවා. පන්දුවර 49ක් අවසන්. ඉසිපතන විද්‍යාලය 129යි. තවත් එක් පන්දුවක් ඉතිරි මම හිතන්නේ අර නීති විරෝධී පන්දුවක් මේ පන්දුවාරය තුල ක්‍රියාත්මක කළා. තවත් එක් පන්දුවක් ඉතිරිව තිබෙන ආකාරය දක්නට ලැබෙන්නේ. නමුත් ආයේෂ් හර්ෂණ පායිනෙන් පිටතරයි පන්දුව යොමු කරන්නේ. දැන් පන්දුවරේ අවසන් 129යි කඩලු 5යි ඉසිපතන විද්‍යාලය. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදිම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු. ජාලියාර පෙරවතාවේදී මා කියන්න හදපු කාරණාව මේ බොහොම බෞද්ධ ආගමික සිද්ධාස්ථාන වලින් කියවෙන මේ නම් වලින් ලංකාවේ පාසල් හැඳින්වෙනවා. කොළඹ විශේෂයෙන් තදාසන්න ආසන්න පාසල් කීපයක්ම එක් වතාවකදී මේ පාසල් බස් රථ සේවාවක් කරගෙන පුද්ගලයෙක් ඒ පිළිබඳව සඳහන් කළාලු. වේලුවනේටත් ගිහලා නාලන්දෙටත් ගිහලා ඉසිපතනේටත් ගිහලා ලුම්බිනේටත් ගිහලා ආවේ කියලා කිව්වම ආච්චි අම්ම කෙනෙක් කිව්වලු දඹදිවද පුතා යන්නේ. මේ 50 වන පන්දුවරේ ආරම්භ කර තිබෙන්නේ 56 වෙනි සහෝදරයන්ගේ සංග්‍රාමයේ මුල් ඉනිම ක්‍රීඩා කරන ඉසිපතන විද්‍යාලය මේ දක්වා 129යි කඩලු 5යි. ඒ නිසානේ අර සමහර වෙලාවට මේවා පොඩි යාන් කතා මේ ඉන්දිය ක්‍රිකට් කණ්ඩායම ක්‍රීඩා කරනවා බලන්න එක්තරා වයසක ආච්චි අම්ම කෙනෙක් බොහොම කැමතියි. ඇයි ආච්චි අම්ම මෙච්චර කැමති?
නැති අපේ දඹදිව පුතාලානේ. මේ දිනේෂ්ගේ රස කතා. 129යි. භවන්ත ජයසිංහ මේවර තරගාවලිය තුල තරග 12කදී කඩලු 23ක් බෙදද මාත් තිබෙනවා. දැකුම් කළු පහර පිටේ ඉන්නට සෑහෙන ඈතින් පැමිණි පන්දුවර පිත්තේ මුහුණට හරවමින් තර්ඩ් මෑන් දෙසට ස්ථානගත කිරීම හතරේ සීමාව අභියස නතර කරගත්තාක් මෙන් පන්දු යොමු කළත් මගේ නම් විශ්වාසය බොහෝ විට ලකුණු 4ක් විය හැකි. බලමු දීපල් ගුණවර්ධන මිනිස්සුරිය පිළිබඳව යම් විමසීමක් සිදු කරනවා. බොහෝ විට එය ලකුණු 4ක් විය හැකි. පන්දු රකින්නාගෙන් විමසන්නේ මොකද රූපවාහිනී මිනිස්සුරුවෙක් නෑ මේ තරගේ. එවැනි අවස්ථාවක පන්දු රකින්නා දෙන පණිවිඩය තමයි විනිශ්චයකරු සඳහන් කර. දක්ෂ පන්දු රැකීමක් නමුත් අවසන් නිමේෂයේ ඔහුගේ සිරුර ස්පර්ශ වන ආකාරයක් අපට දක්නට ලැබෙන. බලමු මම හිතන්නේ දීපාල් ගුණවර්ධන මිනිස්සුරු යම් විමසීමක් සිදු කරනවා ඉහළ මහලයත් එක්ක යම් සාකච්ඡාවක්. ඒක පෑන්න නෙවෙයි පන්දුව වෙත ඔහු ඇද වැටුණා හා සමානව. ඔව් දැන් තහවුරුයි ලකුණු 4යි. 131යි කඩලු 5යි. අද උදෑසන ආරම්භයේදී මෙවන් සිදුවීමක් සිදු වුණා. මොකද එවැනි අවස්ථාවක දීපල් ගුණවර්ධන විමසීමක් කරේ නැහැ. 2.65 ලකුණු ලබා ගැනීම වේගය. මොකද අඬුව තීද්දී අතපොච්ච ගන්න අවශ්‍ය නැහැ නේ. ඒ නිසා තාක්ෂණයේ තීද්දී මේ තාක්ෂණය ඕනෑ තරම් ඇතිපදම් භාවිතා කළ හැකි. කිසිම ප්‍රශ්නයක් නැතුව. සාමාන්‍යයෙන් ලෝකයේ ජනප්‍රියම ක්‍රීඩාව පාපන්දු. හැබැයි පාපන්දු වලටත් කලින් තමයි ක්‍රිකට් තාක්ෂණය භාවිතා කරන්න පටන් ගත්තේ. එතෙන්දී අපි විසඳාගත්තු යවන්න තිබෙනවා. රූපවාහිනී විශ්ලේෂක සිටියාද නැද්ද යන ප්‍රශ්නේ තමයි තිබෙන්නේ. මේ අවස්ථාවේදී. නමුත් නිල වශයෙන් රූපවාහිනී විනිශ්චයකරුවෙක් නැහැ. ඩ්‍රයිව් පාර වේගෙන් පොයින්ට් කලාපයේ වෙත. භවන්ත අද ලකුණු 20කට කඩලු 2ක් බෙද දැමුවා. මේ දික්කල්ල ගෙනීම දවා ගැනීම. ඒ වෙතාවේ හොඳ උඩ පන්දුවක් රැකගත්තා. ඒ ටිකක් කතා බහට ලකුණ අඩුයි. නමුත් හිතාමත්ම හොඳ උඩ පන්දු රැක ගැනීමක් ඉදිරිය වෙත නැඹුරු වෙමින්. මෙන්න ඒ භවන්ත. නැවතත් කෙටි පන්දුවර පුල් පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ සාර්ථක වන්නේ. පන්දුවර 50ක් අවසන්. ඉසිපතනයේ 133යි කඩලු 5යි. ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට මික්ස්බෙරි අයිස්ක්‍රීම් වයිට් චොක්ලට් වලින් වට වූ තිබෙන නැටවෙන රසය එලිෆන්ට් හවුස් වොන්ඩර්බෙරි කෝන් ෆන් එකේ නෙක්ස්ට් ලෙවල් එක. එලිෆන්ට් හවුස් මිල්ක් නැවතත් ඔබ අතරමැදට. කීල්ස් ක්‍රෙස්ට් කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. කීල්ස් ක්‍රෙස්ට් රසගුණ සපිරි රටේම සුපිරි. භවන්ත කඩලු 2 බින්ද ගැනීමේදී තෙවිඳු දික්වැල දවා ගත්ත ලකුණු 40කට. ඒ දික්වැලගේ උඩ පන්දු රැකගත්තේ ආයේෂ් හර්ෂන් කණ්ඩායම උපනායකයා. එය ඉතාමත්ම හොඳ උඩ පන්දු රැක ගැනීමක්. ඒ වගේම ඉසුරු සඳමාල් දවා ගත්ත භවන්ත විසින් ඒ අවස්ථාවේදී අංජු කරුණානායක උඩ පන්දුව රැකගත්තා. මෙන්න SSC යෝධ ලකුණු පුවරුව. වේගයන් එල්ල කළ පහර පන්දු රකින්නාගේ අත්ල අභියසින් අත් ළඟින් හර්ෂණගේ ආයේෂ් හර්ෂණගේ අත් අභියසින් පන්දු එන්නේ ලෝන් ඕෆ් කලාපයේ වෙත. දක්ෂ පන්දු රැකීමක් ඒ අවස්ථාවේදී ලොන් ඔෆ් පන්දු රකින්නාගේ. අපිට පෙනෙනවා ඇති අර නව වසරේ පළමු වසරේ ක්‍රීඩකයා කඩුරු රකින්න ඔහු සෑහෙන උපදෙස් ප්‍රමාණයක් මේ මොහොතේදී ඒ උඩ පන්දුව සම්බන්ධයෙන් Tamanගේ උපනායකයාට ලබා දුන්නා. අංජු තමයි ඒ අවස්ථාවේ පන්දුව රැකගත්තේ. අංජු කරුණානායක කැපී පෙනෙන පන්දු රකින්නේ බවට පත් වී තිබෙනවා. දැන් උඩ පන්දු දෙකක් ඔහු රැකගෙන තිබෙනවා මේ ඉනිමේ. මෙන්න පෙර අවස්ථාව. ඒ ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරෙන් ගැලවෙන්නට විනිශ්චයකට සෑහෙන උපක්‍රමයක් යොදන්න සිදු වුණා. හැබැයි අර රොකට් ලොන්චර් වැනි ප්‍රහාර මැද්දේ මේවා ඔහුට මේ සැහැල්ලු පහරවල් වගේ ඇති. මොකද කොට්ටච්චිලා විනිසුරුක විනිශ්චයදායකත්ව ලබා දෙන ප්‍රධාන පෙළේ තරඟත් එක්ක බැලුවාම 134යි. ආයේෂ් හර්ෂණ 2018 මහා ක්‍රිකට් තරගයේ කඩලු 4ක් බිඳ දැමුවා ලකුණු 52කට. දැන්ට ඔහු 54කට එක් කඩුල්ලක් බිඳ දමා තිබෙනවා. පිට අසලින් පන්දුව ඇදී ඔහු ලේට් කට් පහරකට උත්සාහ කළේ. මෙන්න ඉක්මන් ලකුණක් අත් කර ගන්නවා කඩුල්ලට එල්ල කරත් නමුත් කඩුල්ලට සෑහෙන ඉහළින් පන්දුව ලබා දෙන්න. සවිදු ලකුණ අත් කර ගන්න.
සවිඳු උත්සාහයෙන් ලබාගත් ලකුණ. ඔව්. ආරම්භයේම දෙදෙනා අතර හොඳ සම්බන්ධතාවය, හොඳ අවබෝධයක් තිබුණා. මෙතන ලකුණක් තියෙනවා. අපි දිව යා යුතුයි සහ පන්දෙවන්නගේ අන්තයේ සිටි ක්‍රීඩකයා ඔහු හොඳ ආරම්භයක් ලබා ගත්තා ඒ ලකුණ වෙනුවෙන්. සවින්දන්ත හොඳ අර කියන කමිට්මන්ට්, හොඳ කැපකිරීමක් සිදු කළ අවසන් නිමේෂයේ තමාගේ සීමාව සලකුණු කිරීමට. ආයිනෙන් පිටතට දංක යන පන්දුවට පහර එල්ල කරන්නේ ක්‍රීඩකයේ පන්දුව පසුපස හතරේ සීමාව පසු කරනවා. එය ලෙග් බයි ලකුණු 4ක්, පාද ලකුණු 4ක් හැටියට රවීන්ද්‍ර කොට්ටහච්චි විනිශ්චයකරු සංඥා කරනවා. අතිරේක ලකුණු 4ක් ඉසිපතන විද්‍යාලීය කණ්ඩායමට 135යි කඩලු 5යි. මෙවැනි මොහොතක මේ ලකුණු 4 සැහැණ වටිනවා. පිත්තේ නෙමෙයි ඒක කොහේ වැඩි ගියත් ඒ කණ්ඩායමට සැහැණ වැදගත්. 135යි කඩලු 5කට සමදුරට ලකුණු 22ක්. left arm round the wicket ආකාරයට යොමු කරන්නේ පන්දු. කඩොළු රකින්න අර නිසි ආකාරයෙන් පන්දු රකින්න හැකියාවක් ලැබුණේ රණේ සිල්වා කඩොළු රකින්නේ. ලකුණු තත්ත්වය 139යි. කඩොළු 5යි. එම අතිරේක ලකුණු 4ක් සහිතව. ඒ වතාවේ නම් සැහැනසා වාසනාව ඔහුත් එක්ක කරුණ අත දාගෙන හිටපු අවස්ථාවක්. පිත්තේ ඇතුළත අග්‍රේ වැඩි කඩොළු අභියසින් පන්දු කෙලින්ම 4 සීමාව වෙත. පන්දුවර 51ක් අවසන්. ඉසිපතන 143යි කඩලු 5යි. මේ පන්දුවර 1-4 පහරක් පාද ලකුණු 4ක් හැටියට සටහන් කරේ. මේ ඉසිපතනේ මෙතෙක් මේ තරඟ ඉතිහාසයේ වාර්තා කොට තිබෙන හොඳම ඉනිම් අතර මතක අලුත් කර ගන්නා වූ අවස්ථාව 1964 දී 285ක් 259ක් 1967 දී ඉසිපතනේ ඉනිමකදී වාර්තා කොට තිබෙන හොඳම ලකුණු සංඛ්‍යාව 2005 දී ලකුණු 308ක් කඩුණු 9කට ඉනිම අත්හිටුවන්නට තීරණය කරද්දී එවකට මේ සීමාවන් තිබුණේ නැහැ. පන්දුවර 74ක් පන්දුවර 108ක් මේ 2012 ඉනිම බලන්න පන්දුවර 108යි ලකුණු 307යි. 250 හෝ ඊට වැඩියෙන් ලබාගත් අවස්ථා මහා ක්‍රිකට් තරග ඉතිහාසය තුළ වසර 56ක් ඔවුන් ක්‍රීඩා කරනවා මේ මහා ක්‍රිකට් තරගයේ. ඔව් 1971 පමණක් ඔවුන්ට තරගය පවත්වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. 71 කියලා කියන්නේ දන්නවා. තිබුණු සමාජ වටපිටාවේ තරම් තරග පවත්වන්නට තරම් යහපත් වටපිටාවක් නොවේ. තර්ස්ටන් විද්‍යාලයේ තරග 5ක් ජයග්‍රහණය කර තිබෙනවා. 4ක් ඉසිපතනේ ජයග්‍රහණය කර තිබෙනවා. ආසන්න අන්තිම අවුරුදු 19 දී ප්‍රතිපල කරගන්න මේ කිසිදු කණ්ඩායමකට හැකියාව ලැබී නැහැ. මේ නිසාම දුමන්ද දැන් මෑත කාලීන ක්‍රිකට් තරඟ ඉතිහාසයට ආපහු එක්ව වෙනවා එක් දින තරඟ. ඒවා නම් හැම එකක්ම ප්‍රතිඵල සහිතයි. මේ ඉතිහාසය තුළ සමන් නිශාන්ත තමයි වැඩිම ලකුණු ලාභියා. ඔහු ලකුණු 150ක් නොදැවී ලබාගෙන ඉසිපතනේ රවි. ඒ තරඟ ඉතිහාසයේ පිළිබඳ කතා බහ කරේ සෙසිල් පෙන්පේ බේසිස් ක්‍රීඩා පිටියේ 56 වෙන සහෝදරයන්ගේ සටන සහෝදරයන්ගේ සංග්‍රාමයේ හැටියට මේ මහා ක්‍රිකට් තරගය සෑම වසරකදී මහා ක්‍රිකට් තරග ආරම්භක තරගයේ හැටියට තර්ස්ටන් විද්‍යාලය සහ ඉසිපතන විද්‍යාලය අතර තරගය ක්‍රියාත්මක වන්නේ. ඒ කියන්නේ මේ වසන්ත සමයේ කොවුල්නාදය අරගෙන එන මේ තරගය. ඒ කියන්නේ මෙන්න දැන් වසන්තය ලැබෙනවා කියන සංකිරීම සහෝදරවරුන්ගේ සටනේ. ලොෆ්ටඩ් කවර් ඩ්‍රයිව් පහරක් එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් පන්දුව 4 සීමාව වෙත ලකුණු 4යි පැහැදිලි. සිසිල් පෙන් පානින් අනතුරු නිරන්තරයෙන් පණිවිඩය ලැබෙන්නට ඇති. තවත් පන්දුවර 10ක් මේ පන්දුවරේ හැරුණු විට තවත් පන්දුවර 8ක් පමණයි ඉතිරිව තිබෙන්නේ. එසා තා හොඳින් ක්‍රියාත්මක වෙනවා. පිටට ලබා ගන්නවා සහ මුහුණත පන්දු රකින්නාගේ හිසට ඉහළින් ස්ථානගත කරනවා. හොඳ පහර දීමක්. සවිඳු දැන් පෙරමුණ ගෙන තිබෙනවා. ඔහු පන්දු 40කට මුහුණ දෙයි ලකුණු 26ක් ලබාගෙන තිබෙනවා. සවිඳු උත්සර ඒත් එක්කම දැන් තර්ස්ටන් නායකයා මේ තරම් මුරකපොළු තරකල යුතු නැහැ. දැන් ඔහුට පුළුවන් විසිරුවා හරින්නට. මොකද දැන් ඔහු දන්නවා මේ වෙලාවේ අත දිග හැරෙන්නේ නැත්තම් ආයේ වෙලාවක් නැහැ. ඒ හින්දා ඉසිපතන ක්‍රීඩකින් ඒක කරනවාමයි. ඩබල් එස් සවිඳු සහ සවින්. කෙටි පන්දුවකට පුල් පහරක් උඩ පන්දුවක් නමුත් රකින්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. පිට එල්ල කරන ලද දෙවන 4 පහර සවිඳු උත්සර ක්‍රියාත්මක වෙනවා බවන්ත ජයසිංහට එරෙහිව. ඔහුට එරෙහිව පන්දු පිටියේ සකසා තිබෙනවා ඩීප් බෑක්වර්ඩ් ස්ක්වයර් ලෙග් සහ ෆයින් ලෙග් ක්‍රීඩකයන් රඳවාගෙන කෙටි පන්දුවකින් කඩුලක් දවා ගැනීම සඳහා. නමුත් ඔහු දන්නවා දැන් ඒ පිළිබඳව වැඩිදුර විභාග කළ යුතු අවස්ථාව නොවේ. මෙය
එන්නේ කොයි අතින්ද? 4 අතට පන්දු පහර එල්ල කළ යුතුයි. ඒ සමගින් 150 සීමාවට ළඟා වෙනවා ඉසිපතන විද්‍යාලය. 151යි කඩලු 5යි. ඒ වගේම බෑක්වර්ඩ්ස් ස්ක්වාලේ ක්‍රීඩකයා 4 සීමාවට අඩි 10ක් වුණ ඉදිරියෙන් රඳවා තිබුණේ. අඩි 10 මීටර තරම් සෑහෙන ඉදිරියේ. තවත් ඉදිරියෙන් තාමත් ඔහු සිටින්නේ. ඩීප් ෆයිනල් ක්‍රීඩකයා කැඳවනවා 4 සීමාව ආසන්නයේට. හැබැයි ඒ උපාය සාර්ථකයි. ඒ උඩපන්දුවක් හැටියට තව පොඩ්ඩක් දකුණු පසින් නාවා නම් උඩපන්දුවක් කරගත හැක්කේ මේ දුරින් හිටියොත් තමයි. මෙන්න දැන් ඒ උඩපන්දුව ලබා ගැනීමට සූදානම්. ඔබ සඳහන් කළා පමණයි. ස්ක්වාලේගේ පන්දු රකින්න පහසු උඩපන්දුවක් රැක ගන්නවත් සමග සවිඳු උත්සර ක්‍රීඩා පිටියෙන් ඉවත් වෙනවා ලකුණු 30කට. මෙන්න දැවි යන ක්‍රීඩකයා සවිඳු උත්සර ලකුණු 30යි පන්දු 42කට මුහුණ දීමෙන් අනතුරුව. මෙන්න දැවි ගිය ආකාරය පිටින්නට මදක් පිටින් පතිතව පිටිකරුවා වෙතට එන්සියුගේ පන්දුවක් හැටියට දෝලනය අලස පහරක් එල්ල කළේ ප්‍රතිඵලය කඩුලා හිමිවීම. සමිඳු පිටිය නිවතට ලකුණු 30ක් ලබා සිටියදී. Six Nations Rugby 2019. 50 matches, 6 action-packed weekends. 2nd February to 16th March, live and exclusive on Dialogue Now, channel number 1. Dialogue Television, Sri Lanka's number 1 television experience. ලකුණු 151යි කඩලු 6යි ඉස්පතන විද්‍යාලීය කණ්ඩායමේ 52 වන පන්දු ඕවරේ ක්‍රියාත්මක වන මේ කෙටි පන්දුවට පුල් පහර එල්ල කිරීමට උත්සාහ කිරීමේදී බෑක්වර්ඩ් ස්ක්වාලේ කලාපයේ පන්දු රකිමින් සිටි ක්‍රීඩකයා පහසු උඩ පන්දුවක් රැක ගන්නවා. මේ පන්දුවරේ තුල 4 පහරවල් දෙකක් එල්ල කළා. ඉන් අනතුරුව කෙටි පන්දුවරත් පුල් පහරකටයි උත්සාහ කළේ. හැබැයි පිටින්නට එපිටයි සහ ඔහු පන්දෙවන්නගේ කෝණික පැමිණීම ඔහු තමන්ගේ දකුණු අන්තයේ මේ අන්තයේ කෙළවරටම යනවා. ඒ ඈතටම ගිහින් තමයි පන්දුව ක්‍රියාත්මක කරන්නේ. ඥානන්ත පන්දු යැවීමක්. බවන්ත ඉතා හොඳින් තර්ස්ටන් විද්‍යාලයේ තරගයට කැඳවාගෙන එනවා. දැන්ට කඩලු 3ක් ඔහු බිඳ දමා අවසන් ආරම්භක වේග පන්දු යවන්නා හැටියට තර්ස්ටන් විද්‍යාලයේ බලාපොරොත්තු ඔහුගේ මෙහෙය මේ දක්වා ඉතා හොඳින් ඉටු කරනවා දිනේෂ්. ඔව් අවශ්‍යම කඩුළු ඔහු කඩුළු දඩයන් පටන් ගත්තේ දික්වැල්ලගේ කඩුළු දවා ගැනීම. ඒ තමයි ඉනිමේ හොඳම පිටිකරුවා කියන්නේ මෙතෙක් වාර්තා වුණු හොඳම ඉනිම. ඊට පස්සේ වාර්තා වුණු හොඳම ඉනිම දැන් එයත් නිමා කරන්නේ බවන්ත. කිසියම් සැලසුමකට අනුව පන්දු යවන ආකාරය දක්නට ලැබෙනවා. ඒ නිසා තමයි ඔය ස්ක්වයර් ලෙග් ෆයිනල් ලෙග් ක්‍රීඩකයන් රඳවාගෙන ඊට පස්සේ මිඩ් විකට් ක්‍රීඩකයාවත් මදක් පසුපසට කැඳෙන්නේ නවක පිටකරුවා යසිරු කස්තුරි ආරච්චි. මෙන්න මෙහෙ දුර්වල පන්දු බාන කරුල්ලක් දවා ගැනීමෙන් අනතුරුව යවූ ප්‍රථම පන්දුවම යොමු කරන්නේ පායින්ෙන් පිටතට. මීට පෙනාතු අවස්ථාවේ කරුල්ලක් දවාගත් අවස්ථාවේදී නව පිටිකරුවාට මේ දැන් නව පිටිකරුවා හැටියට පැමුණේ යසිරු කස්තුරි ආරච්චි තරග 4කදී ලකුණු තරග 4යි ඉනිම 6යි ලකුණු 74 ප්‍රහාරක ඉනිමක සාමාන්‍ය 0.33ක්. කෙටි පන්දුවක් එල්ල කරන්නේ. එවර හොඳ පන්දුවක් පිටිකරුවා වෙතටම හිස මදක් පහත් කරගත්තා ඔහු. බවන්ත මේ දක්වා ලකුණු 30කට කඩලු 3ක් බෙදද මාත් වෙනවා. කෙටි පන්දු දෙකක් යොමු කළ බව සංඥා කරනවා දීපාල් ගුණවර්ධන විමර්ශකරු පිටිකරුවාට ඒ වගේ පන්දු යවන්නට දැනුම් දීම සිදු කළා. මීට පෙර ආතු අවස්ථාවේ 4 පහරක් ගියා උඩ පන්දුවක් මෙන් ගිලිහි ගොස්. නමුත් ඒ පන්දු රකින්න වෙනස් කරේ නැහැ. ඒ අනතුරේ සැලසුමටම පන්දු යවමින් තමයි සවිදු දමාගත්තේ බවන්තිතා ඥානාන්විත බුද්ධිමත් සැලසුම් සහගත පන්දු යැවීමක් බවන්ත ජයසිංහගේ. ඒත් එක්කම මේ පිටිකරුවා පහස්වෙන්ම ඒ උගුලේ වැටුණා. ඔහු දැක්ක මෙතන වල කියලා දැනම පය තිබ්බා. මේ පන්දුවරේ අවසන් පන්දුවත් කෙටි පන්දුවක් එල්ලීමක් කරනවා සාදේ සිරුරේ පන්දුව. අදින්නේ සාර්ථක පන්දුවරයක් තර්ජනාන්විත කඩුල්ලක් දවාගත් පන්දුවරයක් නිමා කරනවා. බවන්ත පන්දුවර 52ක් අවසන් ඉසිපතන 151යි කඩලු 6කට. white chocolate වලින් වටවූ දිව නැට වෙන රසය Elephant House Wonderberry fun එකේ next level එක. Crescent mini caves. Mini caves nang crescent ma tamai. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. Plenty of action coming up over the next 8 overs despite the last 4 wickets in hand.
at least there is some consolation that some real cricket is being played in the middle. Absolutely. It's a beautiful shot over extra cover by Savin inside out. One of the hardest shots to play in the cricketing manual. Made it look so easy. Bisecting that fielder at long off and the sweeper cover. Savin is a fresher, playing only his 7th match for his team this season. Already into double figures. Good strike rate. Faster ball there by Aish Hasranga. Maybe a drop chance. The reaction says it. And we see the short extra cover fielder being pushed back soon after that boundary was scored in the previous delivery. Aish Harshana has picked up 2 catches. Anju Karunanayak also has held 2 catches. Lucky. Plenty more to happen. If they get to 200, it would be quite an achievement, because they scored only 20 runs off the first 10 overs without losing a wicket. 44 runs more, just under 8 overs. Still possible with 4 wickets in hand. Well played. Glided through short third man, beg your pardon. Just half a stop at short third. Making sure a couple of runs being picked up by Yasuri Kasturi Arachi. Bhavant Jasingh has 3 wickets. Skipper Sandaru Dias 2 for Thurstan. Would be happy with what they've done up to now. It's just that they wouldn't let the middle order, the low middle order, take control. Plenty of big match debuts for both teams. Aish Harshana has been expensive, 1 for 66. That's the end of the 53rd over. Isipathana 158 for loss of 6 wickets. Okay, she's ready. Yes, I'm ready. Impressive CV, but why do you want to work here? Is your unlimited package limiting you? Be really unlimited with the largest network. Talk unlimited with more than 13 million Sri Lankans with Dialog. Dialog Blaster Unlimited, a range of daily, weekly and monthly plans. Dial #678# to convert your package or get a new connection. It's always been my dream to be a part of a blue chip company. So far the rate of scoring has been decent, considering the fact that they've lost wickets at regular intervals. Should have had a few more working out. Plenty of action this weekend. There's an international wheelchair tennis tournament at the SSC tennis courts, the 3rd this month. Cricket getting exciting. Yeah, there will be more cricket tomorrow. The quarterfinals of the Major League Interclub 2020 tournament. Have you had any look at what the teams have been doing, Ma? Watched quite a bit of action, especially the NCC games was there. And some big upsets as well. Teams like, big teams like SSC losing 2 of the games and not being able to qualify for the quarterfinals. That's a big call. Was in the same group as NCC. From that group, NCC and Moas going through. And then the Super Cup and Plate Premier League Rugby this weekend, first leg.
Sandro Dias dominantly outside the off-stump line, firing it through, not giving any air. Just like the one day mode at the moment, just under 7 overs to be bowled. They allotted 60 overs. Once a ballot 60 overs, the innings has to be halted. Savin Danta and Yaseru Kasturarcha are both freshers. So there is some advantage for Thurstan as far as this pair is concerned. He's living dangerously. 54 gone, 159 for 6. Isipathana put into bat. Kochi Sarata. Cut gassena. Crescent Kochi Bites. Kochi Bites nang Crescent matamai. Sri Lankika Samage Terima. No limit. Of the 6 wickets that have fallen, only Leshan Amar Singh was dismissed without getting into double figures. Everybody else has made at least 15 runs. Seems like despite being restricted to 60 overs, that leg side rule is not being enforced. This is a normal standard of the 3-day cricket. Just the 60 overs restrictions. Jai Singh bowling it short. It's predominantly going to be short of the field setting, but he has deep square leg, deep fine leg, and mid wicket around halfway, as well as long on much squarer, not fine. So I think predominantly is going to be short bowling. Just want to get through the overs as soon as possible. Start batting. Can pick up another couple and complete a 5. He's got contact. Paid the price for dropping it too short, too frequently. That's good cricket. That time Savin Danta was prepared, premeditated, knew that it's going to be shorter, and helping it along towards fine leg. There you go. Just helping it along throughout that vacant fine leg. And Bhavanta Jai Singh is trying to bowl one dimension at the moment. Yeah, if you are very predictable, something like this could happen. I think he's going to bowl that line and length, Harit, I would say. Another failure from the offside, he can easily take it on to the leg side. And if he just wants to bowl bouncer after bouncer, and you could have easily take the mid-off fielder and have it at the leg side, because you're just not going to bowl anything up, pitching up. 3 for 34. He's been the pick of the bowlers as far as wickets taken, but he could end up rather expensive. We have plenty of room at the SSC on the field. It's a vast outfield, travels very quickly. Lal and the rest of the ground staff under the watchful eyes of Michael de Zoiza, once again preparing a good track. Good for batting, good for cricket. That surprised the batsman. That was a good one, in line with the stumps. It's a good bouncer there. Good direction by Bhavanta. Why not slip a Yorker? Surprise the batsman. He's waiting for the short delivery. He's more on his back foot. Savin Danta. There you go. Got your wish, Haritha. Thick inside edge.
to the pad for a single. 5 runs so far of this over. 5 more overs after this. Score of at least 200. Psychologically, I think it's a must by the Isipathana. But saying that, the top order, they're much slower. Bit of negativity as well. That was over the keeper's head. Not copybook cricket, but effective. 55 completed, 165 for 6. Elephant House Milk. Navasat oba ataramadata. Six Nations Rugby 2019. 50 matches, 6 action-packed weekends. 2nd February to 16th March, live and exclusive on Dialogue Now, channel number 1. Dialogue Television, Sri Lanka's number 1 television experience. In the second 10-over spell, only 19 runs were added for the loss of 1 wicket. And, at that stage, 20 overs, 39 runs, 1 wicket. I think it was a very slow start for Isipathana. I reckon overall throughout the innings, the intent shown to make runs come by was a bit disappointing by Isipathana. Saying that, they've been tight bowling by the Thurstan boys as well. And clearly the intent being shown now, just under 5 overs to go. Playing the 60-over concept is a different ball game altogether. You have to plan your innings properly. They wouldn't risk a second. Sandra doing well. At this point of the game, it's better to lose the wicket going for a big shot than run out. It's under 5 overs. The batsman dismissed Thevindu Dikweller's 40 is the best for Isipathana. Next best is Savindu Utsara's 30. Pretty athletic. Savin Utsara. He knew what he's doing. Not on this occasion. That's a deserving 3rd wicket for the Thurstan captain as Savin Utsara departs for 19, giving the wicketkeeper Rani Silva his first victim. A brilliant stump there. Way outside the off stump. You see the replay here. Thandru bowling outside the off stump and good stumping. Very good stumping, good hands and very quick to view of the bells to get Isipathana 7th wicket. That's at 168. Savin Danta gone for 19 of 28. Pathana 168 for 7 of 55. So just 4 overs remaining after this, and the Isipathana captain walks in because of what happened here. That was not the dismissal. This was Savin Danta given his marching orders. Welcome, Gavani. Good afternoon to all. Yeah, interesting situation in this match. 25 balls left in this innings for Isipathana.
run a ball from here, they'll get to that 200 mark. Having said that, Thurstan College have gone for a very defensive feel, as you can imagine. Their lines are pretty much Haritha outside the off stump, maybe foot and a half. They've got fielders behind as well. This is the new batsman, Madhushika Sandaruwan. High score of 46. Isipathana will be happy with that. Half of that they'll be happy. Yeah, he's a fifth-year player. Brilliant delivery. Didn't know much about that one. Captain to captain on that occasion. 56 completed, 168 for 7 Isipathana. Dialogue Gaming Game Hero presents Space Rider Star Hunt. Now everyone can be a hero. Register now for the biggest mobile gaming tournament in Sri Lanka and win big cash prizes. 3 million in prize money up for grabs. Visit Google Play or the App Store, download the Space Rider Star Hunt game and subscribe to enter the tournament. Dialogue Gaming, the #1 gaming experience with Sri Lanka's fastest network. Bhavanta Jayasinghe continuing with the short pitched stuff. You're not the easiest thing for a batsman. They have come into a situation where they like restricted rules here, but there is no line restriction, so the bowler can maintain a leg side line, can he? So not the easiest task. Madhushika, they took it off the mark. Bhavanta Jayasinghe has been the most successful bowler for Isipathana. I was a bit disappointed, Haritha, that he was not used after the first spell in that session, the first session, but he picked up a wicket just before lunch. Dot balls will hurt Isipathana's course. And also, Isipathana will be a bit disappointed, Haritha. A lot of batsmen have got starts, haven't they? Yeah, 40, 20, 30, 26. Tevindu got Tevindu Dukkala 40. There was Savindu Utsara who made 30. Isuru Sandamal made 26. That's a very good delivery. That's a very close one for a wide in any format, to be honest. Yes, the 3 wickets for one. The first was Dekwal, a brilliant catch by Ash. Then this was high up Isuru. And Savindu followed after that. Two of those catches to Anju Kunai. Got him this time. Too close for him to help it towards third man. Got an under edge. Madhushika has departed. He's not going to trouble the scorers here. Isipathana College have picked up 2 very quickly. That is Bhavantha's 4th wicket. So 169 for 8. Got another 20 deliveries to go in this innings. Intentionally played thick edge. 2 in a row for the wicketkeeper Ranesh. He'll be happy in his first year. Not too far away. Yeah, either way, I think there's only 3 overs to go after this, so umpires will be looking to take tea. Isipathana College looking to add a few more, 169 for 8. They needed a few lusty blows. 60 overs just to make it happen. This was the last wicket. The Isipathana captain given marching orders without opening his account.
Just 3 runs and over to 180 would be something for them to have as a chat in the final analysis today. In 45 overs need to be bowled. That's a lot of work for all of us. Gamini, you realize that? Yeah, 105 overs, that's a long day. At this day and age, Haritha, even 90 overs is too long for me. Shot of the background there, the Colombo City, the high-riding buildings. Kali Kamath, third-year player, best of 33. You know whom I remember when I see that Ahmed? Oh, bowled him. That's 5 for Bhavanta. I said he was worth it and he is happy. Well bowled. That's the first time he really had gone full. And got it right in that block hole. Khalid didn't know much about that one. He was way too late to get his bat down on that one. 169 for 9. Last pair got another 18, 19 balls. Really paid on, really. Coming from round the wicket. Another batsman who hasn't troubled the scorers. Khalid Ahmed, bowled by Bhavanta comprehensively. He walks back to the pavilion for a dart. So still a bit of work to do for Isipathana batsmen, but they've only got their last pair in the middle. 169 for 9. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, තෙම්පරාදු මිශ්‍රණය දැම්මා. තෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු කොත්තු. They've lost 4 wickets in the space of 5 overs for the addition of just 18 runs. This is the last. Kali Kamath out without scoring. The second batsman dismissed without scoring. Yeah, like I mentioned before, I thought Bhavanta was under bowled in that first session. Still goes for it. This is up in the air. This might be it. It is, and good night nurse for Isipathana. They are all out for 169, the last 5 wickets. Fell in no time. Well, 169. That's all they're going to get because of this one. That's how the last man perished here. Comfortable catch. Gives the captain 4 wickets. Yasuru Kasturu Arachi. Third catch for Anju. That's Mendes' 4th wicket as well. So Chandra Rudayas, you mean? Chandra Rudayas, I should say. There's some support now. Isipathana supporters still trying to keep their cheer up. They are being bundled out for 169. They still had 3 overs. This is how the last wicket fell. Got under that one, but didn't get the whole thing. Incidentally, Haritha, the 2 openers from Isipathana faced 78 and 70 balls between them. That's about, what, 25 overs. Wasn't really flyer that they got off to, did they? And those are the happy people, Thurstan people. And the middle order batsman had to use the long handle. But Isipathana kept on, Thurstan I should say, kept on picking up wickets. So 169. They'll be disappointed with the number of balls left. The last 5 wickets going down for 18 runs within 6 overs. So at lunch, they had lost 4 wickets, and this is the action after lunch. Plenty of runs. Initially, one would have thought, but the 5th wicket fell when Yusuru was dismissed for 26.
Then there were still a few runs being scored. There was a decent 6-wicket stand. Took the score for 36, and then this was it. Savindu for 30. Important. Bhavanta, meanwhile, kept bouncing. Whenever he came it became a different story. That was good work by the wicketkeeper Ranesh. First it was Savin, then Madhushika, and then this the last man, Yasiru. Well caught in the end. Yeah, the two openers put on 40 runs for the first wicket. Dick Weller got 40. Most batsmen got starts for Isipathana. Gunasekara 15, Ratnayaka 20, Sandamal 26. Amarasinghe departed very quickly. Utsara and Savin Tanta put up a partnership. The last 3 wickets fell in no time, really. Thurstan used 6 bowlers all up, 5 bowlers I should say, the 2 openers. Avishka only bowled 5 overs, that was his first spell. Bhavanta did the bulk of the work, the most successful bowler, 5 for 37, can't argue with that. Yeah, that's his first 5-wicket haul this season. Ayesh did 20 overs, 66 for 1, and Sandaru Dias 41 for 4 of 15.1. Shalaka had a tunnel, he had 3 overs for 6 runs. Not a lot of partnership to speak of. The last few fell in no time. There'll be a quick break. We'll come back with the talk show after that. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. එක දවසක් අද නම් කතා කරනවා මම. හායි. සමහර නෙට්වර්ක් අන්ලිමිටඩ් කිව්වට කතා කරන්න පුළුවන් ඇන්ලිමිටඩ්ද? ලක්ෂ 130කට වැඩි ශ්‍රී ලංකාවේ විශාලතම ඩයලොග් පවුලට ලිමිට් නැතුව කතා කරන්න. ඩයලොග් බ්ලාස්ටර් අන්ලිමිටඩ් රුපියල් 7 සිට දෛනික සති සහ මාසික ප්ලෑන්. ඇක්ටිවේට් කිරීමට #678# ඩයල් කරන්න. ඔයත් මූවී එක බලන්න එනවද? Crunchy munchy. Fiery Kochi. Crescent Kochi Bites. Try it. Love it. The original Kochi Bites only from Crescent. Sri Lankika Samage Terima. No limit. සහෝදරයන්ගේ සටනේ ප්‍රථම ඉනිම නිමාවතු ආකාරය දක්නට ලැබුණා. පන්දු 17ක් ඉදිරිව තිබෙදී කොළඹ ඉසිපතන ක්‍රීඩකින් සිදුවන තමන්ගේ ඉනිම නිමා කරන්න විශේෂත්වය අවසන් කඩළු 4 බිඳ වැටුනේ එක ලකුණක් ඇතුළත ලකුණු 167කට සියලු ක්‍රීඩකින් දැවී ගියා. මම හිතන්නේ ඔවුන් බලාපොරොත්තු නොවුණු මට්ටමක සහ සමහරවිට තර්ස්ටන් කණ්ඩායම පවා බලාපොරොත්තු නොවුණු තත්ත්වයකට සිර කර තබා ගන්නට ඔවුන්ට හැකියාව ලැබුණ ඔවුන්ගේ පාර්ශ්වයෙන් ලොකු ජයග්‍රහණයක්. මම හිතන්නේ මේ අතරතුර කාලය පිළිබඳව සාකච්ඡා කරන්න මාත් එක්ක ඉන්නවා පවිත් මහතා. අයබෝන් මහතා. අයබෝන් දිනේෂ්. ඉනිම අරගෙන බැලුවම පැහැදිලිවම දකින්න තියෙන එක්තරා ප්‍රධාන කාරණාවක් තියෙනවා. මන්දගාමී ඉනිම. අනිවාර්යයෙන් මම හිතන්නේ පළවෙනි පන්දු වාර 10 ඉඳලා ඊට පස්සෙත් දුලා භෝජනයේ මේ තරඟවල නවත්තන කොටත් මම හිතුවේ නෑ ඉසිපතන මේ පිටිකරුවෝ අර ලකුණු අතරට එන්න උත්සාහයක් දරුවේ නෑ. විශේෂයෙන් ලොකු පාර නැති වුණත් මම කියනවා සෑම බෝඩම සිංගල් එක බලන්න ගියා. විශේෂයෙන් පන්දු වාර 60ක සීමාවක් තියෙනවා. ඉතින් අන්තිම හරියේ උන් අන්තිම ඕවර් 15 දී ඉක්මන් ලකුණු වලට යන්න ගිහිල්ලා කඩිම කඩලු ටිකම මේ බිඳ වැටෙනවා. ඒ වගේම මම කියන්න ඕනේ සඳුරු ඩයස් සහ බාන්ද ජයසිංහ ඉතා හොඳින් පන්දු යවුවා තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන්. හොඳ මේ සඳුරු ඩයස් විශේෂයෙන් එක පැත්තක් මම අර අපි කියනවා වේලනවා කියලා. ගමත් එච්චර දඟ පන්දු යවන්න එච්චර දඟ කැවීමක් නෑ මේ කඩුල්ලේ. ඉතින් ඔහු කරේ එක තැනක පන්දු යවවා හිටියා. බාන් ජයසිංහ මම හිතන්නේ හොඳ කෙටි පන්දු යවලා කඩලු ගත්තා. හොඳ යෝකර් පන්දුත් යවුවා. ඉතින් මම හිතනවා තර්ස්ටන් කණ්ඩායම තේ පානේ යනකොට මේ උඩින් ඉස්නවා කියලා. ඔව් පැහැදිලිව ඒ කියන්නේ උන් තේපෙන් පානේ සඳහා දැන් එන්නේ දැන්මත් මේ ජයග්‍රාහී මානසිකත්වයකින්. හැබැයි මේ තනතිරු ඕනෑම දෙයක් විය හැකි පෙර වාර්තායක එහෙමයි කියන්නේ. ඒ නිසා බලමු විවෘත තරංගයක් තවමත් මේ ප්‍රථම දිනයේ ගත වෙමින් පවතින නිසා කෙසේ වෙතත් තරඟ සාරාංශගත කොට ඔබත් එක්ක බෙදා හදා ගන්නට කැමැති වෙනවා. කොහොමද මේ ඉනිම් නිර්මාණය වුණු ආකාරය සහ කොහොමද දක්ෂ වාර්තාවන් කියන කාරණා පිළිබඳව නැවත වතාවක් විශ්ලේෂණයකට යන්නද
ඉනිමේ වැඩිම ලකුණුලාභියා තෙවඳු දික්කැල ලකුණු 40ක් ලබා ගැනීම නමුත් දිවවේකයට ඔන්න මෙන්න කියා තිබියදී ඔහුගේ ඉනිම බිඳ වැටීම සහ ඊළඟ වැඩිම ලකුණුලාභියා සමිඳු උත්සර ලකුණු 30කට ඔහු පිටියෙන් ඉවත් වීම ඔහු එල්ල කළ අලස පහර මේ නිසා තමයි 169කට සියලු ක්‍රීඩකින් දැවි යන තත්ත්වයක් නිර්මාණය කරගත්තේ සිසු ක්‍රීඩක දක්නට තිබුණු විශේෂම කාරණාව තමයි ඉසිපතන කණ්ඩායමට සාර්ථක සමනතාවයක් නිර්මාණය කර ගැනීම සඳහා කිසිදු අවස්ථාවක තර්ස්ටන් පන්දවන්න නිරකට දුන්නේ නැහැ. අනිවාර්යයෙන්ම උන් කරේ විශේෂයෙන් මම තින් දඟපන්දයන් දෙන්නම නායක සහ උපනායක දෙන්නම කරේ වැඩි පන්දුව දඟකව නැතිනකොට එක තැනක පන්දු දාන් හිටියා. උන්ට ඒ වගේම ක්‍රීඩක මේ පන්දු රකින්න ක්‍රීඩකයෝ හතර සීමාව රකින්න දාලා ඔවුන් කරේ පුළුවන් තරම් ඩොට් බෝලර් මේ නිලකුණු පන්දු වාර යවන්න. ඉතින් ඒකෙන් අන්තිමට උනේ පීඩනේ ඇවිල්ලා ඉසිපතන විද්‍යාල ක්‍රීඩකයන්ට උන්ට ලොකු පාරවලට යන්න ඕන. ඉතින් ඒ වගේම ඒකට කලින් මං හිතන්නේ 25 වෙනි ඕවරේ සිට 45 වගේ ඔවුන් හිතුවා නම් ඔවුන්ට පුළුවන් වුණා නම් ගොඩක් එක ලකුණු ගානේ ලබා ගන්න. මං හිතන්නේ ඊට වඩා ලොකු දෙයක් කරන්න තිබ්බා ඉසිපතන. නමුත් මහා අවාසනාව පන්දුවර 50ක් අවසන්වේදී ඔවුන් ලකුණු 133යි වාර්තා කොට තිබුණේ. කෙසේ වෙතත් පන්දයේ මේ ප්‍රමුඛයන් බවට පත් වුණා බවන්ත ඔහුගේ මුල් පන්දුවර පහ තුල කඩුල ඔහුට තිබුණේ නැහැ. නමුත් දෙවන තුන්වර හැම කැඳවීමකදීම ඔහු කඩුලාභියෙක් බවට පරිවර්තනය වුණා. ඉතින් මේ අවසාන භාගයේ විනාශ කළ ප්‍රමුඛතම පන්දය වන්න පන්දුවර 14යි ලකුණු පන්දුවර 3යි ලකුණු 37කට කඩුල 5යි මහතරංග ඉතිහාසයේ නැවත අලුත් නමක් ඔහු ඒකරාශී කරන ප්‍රථම විශේෂම කාරණාව මේ බවන්තගේ පළවෙනි වර්ෂය මේ පළවෙනි වතාවට මහතරගයක් නියෝජනය කරන්නේ. අනෙක් කාරණාව කණ්ඩායමේ නායකයෙක් හැටියට ඔහු කළ හැකි සියල්ල නිෂ්ඨ කළා 41කට කඩුළු 4යි. ඉතිරි කඩුල්ල කණ්ඩායමේ උපනායකයා ආයේෂ් ලබා ගන්න සමත්කම් දැක්වුවා. කඩුළු බිඳ වැටීම 30ේදී 68ේදී විනාඩිතුර විශේෂම කාරණාව අර අවසන් 168 සිට 169 දක්වා එක ලකුණක් ගමන් කරන අතරතුරේදී එක පියවරක් තියද්දී ඔවුන්ගේ කඩුළු 4ක් ගිලිහි ගොස් තිබුණා. වඩාත් කැපී පෙනෙන කාරණා බවට පරිවර්තනය වුණේ. එය අතරේක ලකුණු 10යි පන්දුවර 57කුත් පන්දු 1යි 169යි. දැන් හරි. දැන් නිමාව දැක අවසන් ඔවුන්ගේ පිටිකරුවන් අතරින් ඉස්පතනේ වෙන්නට නොවිය යුතු බොහෝ දේ සිද්ධ වුණා. හැබැයි පන්දයවන්නන්ට දැන් කළ යුතු බොහෝ දේ තිබුණා. දැන් ඉස්පතන පන්දයවන්න විශේෂයෙන් මුල් සැසියේදී මොකද්ද කරන්නේ? මම හිතන්නේ ඔවුන් හොඳ පන්දයන් වේග පන්දයන් දෙන්නෙක් ඉන්නවා ඉසිපතන මේ කණ්ඩායම. ඉතින් ඔවුන් බලන්න ඕනේ නව පන්දුවෙන්. තනකොළ මේ කොළ පැහැරි තනකොළ ගොඩක් තියෙනවා මේ විකට් එකේ. ඉතින් මම හිතනවා ඔවුන්ට පුළුවන් වුණොත් කඩලොද්දයක් ලබා ගන්න මේ තර්ස්ටන් විද්‍යාල টොප් ඕඩර් එකේ. මම හිතනවා ඔවුන්ට පීඩනයක් යොමු කරන්න පුළුවන්. ඒ වගේම කඩලු ආවේ නැත්තම් මම හිතන්නේ දැන් හොඳයි පන්දුවර පාර දෙන්න මේ තන්නිල්ල. අලුත් පන්දුව උපයෝගී කරගත්තොත් ඉසිපතන කණ්ඩායම කඩලොද්දයක් ලබා ගත්තොත් ඔවුන්ට තරඟයට පියමින් හැකි. නමුත් අලුත් පන්දුවෙන් කඩලු ආවේ නැත්තම් මම හිතන්නේ තර්ස්ටන් විද්‍යාල හොඳ ආරම්භයක් ලැබුණොත් ඔවුන් ඕවර් 60කට ලකුණු 250ක් අය ගැව්වොත් මම හිතන්නේ තර්ස්ටන් මේ ඉසිපතන විද්‍යාලය මේ ගොඩක් ලොකු පීඩනයකට පත් වෙයි කියලා මම හිතනවා. අවුරුදු 19කට පස්සේ සමහරවල්ලාට ප්‍රතිඵලයක් බලාපොරොත්තු විය හැකි තරඟයක හැඩ දැන්ට පෙන්눔 කරගෙන යනවා. ඕක තමයි දැන්ට තියෙන තත්ත්ව වාර්තාව. කෙසේ වෙතත් කඩුළු බිඳ වැටෙන්නේ කොහොමද? අද උදෑසන කාසිය වාස්තී ජයග්‍රහණය කළ තර්ස්ටන් නායකයා ආරාධනය කළා ඉසිපතනයට ඔවුන් පන්දුර පහර දෙන්න පැමිණියා. ප්‍රථම කඩුළු දැවියාම සිව් පාර පාදයේ වැඩි ඉහළ යාම වෙන්න ඉනිමේ වැඩිම ලකුණුලාභියාගේ ඉනිමේ නිමාව ඊට පස්සේ ක්‍රීඩකයන් සමහර අවස්ථාවලදී කඩුළු පූජා කළා කිව්වත් වඩා නිවැරදි අර මුලින් පැමිණීමෙන් පසුව ප්‍රමාදය වහගන්න ඔවුන්ට ඊට පස්සේ ලොකු කලබලයකින් යන්න සිදු වුණා. කඩුළු මුවක් කිරීමේ වරදට පසු වුණා. දෙවන වතාවටයි මේ උඩ පන්දුව රැකගන්නේ. පළමු වතාවේදී අතේ වැඩි ඉපිලි නික්මෙන්නට ගිය පන්දුව දෙවන වතාවේදී නිසි ආකාරයෙන් දැක් ගන්නට හැකියාව ලැබුණා පන්දුව රකින්න. කොමන පන්දු රකින්නන්න මුල් සමයට වඩා තරගේ මැද භාගයේදී තමත්ම හොඳින් පන්දු රැකීමේ කාර්යය කරනවා. මේ අවසාන භාගයේ මේ එක ලකුණක් ඇතුළත කඩුළු සියල්ල බිඳ වැටුණු ආකාරය අවසන් කඩුළු 4 බවන්ත ප්‍රමුඛයා පිට කඩුළු දෙකක් නවහගත්තා. ඔහු අවසන් කඩුළු අතරේදී මේ නවක පිටිකරුවාට ඔහු බලාපොරොත්තු වෙන්නේ නැත්තේ බවුන්සර් පන්දුවක්. නමුත් ප්‍රතිඵලය වෙනත් එකක්. අවසන් කඩුළු බිඳ වැටුණු ආකාරය අර මුලින් සිද්ධ වෙච්ච පාඩු පියවන්නට හදිසිය යොමු වීම තමයි අවසාන භාගයේදී අපි දැක්කේ. තව පන්දු 17ක් ඉතිරිව තිබුණා උන්ට. නමුත් 169කට සියලු ක්‍රීඩකින් දැවි ගියා. ඉස්සෙල්ලා මම ඔබෙන් අහ ප්‍රශ්නේ තමයි පන්දු යවන්න ඉසිපතනේ කුමක් කළ යුතුද? අනෙක් අන්තිමද ආරම්භක ප්‍රතිකරණ සහ මුල් පෙළ ප්‍රතිකරණ තර්ස්ටන් කණ්ඩායම. දැන් ඔවුන් කුමක්ද කළේ? මම හිතන්නේ නව පන්දුවෙන් පොඩ්ඩක් හරි දෝලන තියෙයි විශේෂයෙන් මේ තනදිනලේ. ඉතින් මම හිතනවා පළවෙනි ඕවරදායේ කොහොමත් පන්දයවන්න දෙන්නෙක් යවන්න පන්දයවන්න දෙන්නෙක් ඉසිපතනට යොදා ගන්න. එතන ඒ පන්දු ඕවර 10 ඉසිපතන කණ්ඩායම මේ තර්ස්ටන් කණ්ඩායම කඩලු බිඳ නොවුනොත් ලකුණු මම හිතන්නේ 20ක් විතර ආවොත් ඊළඟ ඕවර් මේ 50 දී උන් ලොකු ලකුණු ගානකට යන්න පුළුවන් කියලා මට හිතෙනවා. විශේෂයෙන් මේ වගේ තනදිනලක
සහ මේ වගේ අවුට්ෆීල්ඩ් එක පන්දු ඉක්මනින් ගමන් කරන අතරේ සීමාවෙදී මම හිතනවා තර්ස්ටන් කණ්ඩායම දැනට උඩින් ඉන්නවා. නමුත් පළවෙනි පන්දු ඕවර් 10 දී මම හිතනවා අපි හිතා ගන්න පුළුවන් මේ තරගය මොන පැත්තට කරගෙයිද. විශේෂයෙන් පළමු ලකුණු 100 තමයි ඔවුන් පරිස්සමෙන් ගමන් කළ යුතු කාරණාව. තර්ජනයේ තිබෙන අවදානම්කාරී කලාපේ කඩුල්ලකට දෙකකට ලකුණු 100ක් ආවොත් එතනින් එහාට තරගයේ හැඩය තීරණය කිරීමේ වගකීම එන්නේ තර්ස්ටන් පිටිපස්සට. අනිවාර්යයෙන්. මේක මොන වගේ තරගයක්ද කියන දේ තීරණය කරන්න සිද්ධ වෙනවා ඔවුන්ට. ඒ බලය අධිකාරී බලය ඔවුන්ට ලැබෙනවා. බලමු ඒක නිර්මාණය කරගන්න ඉසිපතන ක්‍රීඩකයන් ඔවුන්ට අවස්ථාවක් ලබා දෙන්න. මේ සියලු කතාබහ ඔබත් එක්ක බෙදා හදා ගන්න අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ ක්‍රසන්ට් නිෂ්පාදන විශේෂයෙන්ම කල්තබා ගැනීමේ ද්‍රව්‍ය රසකාරක කෘත්‍රිම දේවල් නොමැතිව තමත්ම ප්‍රණීතාකාර නිර්මාණය වී තිබෙනවා. මම ඉතින් දවස් පුරා මාත් එක්ක එන කට්ටියට මගේ ආරාධනාව තමයි එක කාල රහ බලන්න කියලා. මං ගෑව හතරක් විතර බෑ. ඒකෙන් එහි තරම පිළිබඳව හිතා ගන්න පුළුවන් මොකද එකක් නෙවෙයි හතරකටම ඔහු වගේ කියලා ඉන්නේ මේ වගේ. අපි යමු කෙටි විරාමයකට බලමු ඊට පස්සේ කොහොමද පිළිතුරු නිර්මාණය කරන්නේ තර්ස්ටන් ක්‍රීඩකයන්. Elephant House Milk නැවතත් ඔබ අතරමැදට කීල්ස් ක්‍රෙස්ට් කොතැනද රසගුණ එතැන රසගුණ කොතැනද පවුලම එතැන පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම් කීල්ස් ක්‍රෙස්ට් රසගුණ සපිරි රටේම සුපිරි චොක්ලට් ලේයර් 3ක් මැදි කරගත් බිස්කට් කැබලි වලින් වට වූ එලිෆන්ට් හවුස් වන්ඩර් චොක් ෂොක් ෆන් එකේ නෙක්ස්ට් ලෙවල් එක. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදිම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, ටෙම්පරාදු මිශ්‍රණය දැම්මා. ටෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු කොත්තු. Crescent Mini Caves. Mini Caves නං Crescentම තමයි. Dialogue Gaming Game Hero presents Space Rider Star Hunt. Now everyone can be a hero. Register now for the biggest mobile gaming tournament in Sri Lanka and win big cash prizes. 3 million in prize money up for grabs. Visit Google Play or the App Store, download the Space Rider Star Hunt game and subscribe to enter the tournament. Dialogue Gaming, the #1 gaming experience with Sri Lanka's fastest network. කොච්චි සැරට කට ගැස්සෙන Crescent කොච්චි බයිට්ස්. කොච්චි බයිට්ස් නං Crescentම තමයි. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. Six Nations Rugby 2019. 15 matches, 6 action-packed weekends. 2nd February to 16th March, live and exclusive on Dialogue Now, channel #1.
Television, Sri Lanka's #1 television experience. කීල්ස් ක්‍රෙස්ට් කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. කීල්ස් ක්‍රෙස්ට්. රසගුණ සපිරි රටේම සුපිරි. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදිම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තඹගෙන හොඳින් පෙරාගත්තා. කල් ටිකක් දැම්මා, ටෙම්පරාදු මිශ්‍රණය දැම්මා. ටෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු. Now, no more fighting for one TV. Make every room in your home a TV room with a Dialog Television Home Bundle. Get your second Dialog Television connection for as little as ₹500 a month with a saving of up to 50%. white chocolate වලින් බට වූ දිව නැට වෙන රසය Elephant House Wonderberry fun එකේ next level එක. The spring of madness is upon us. Gear up for the celebration of the pinnacle of schools cricket. Get ready for March Madness live on Dialog Television, MyTV, and ThePapare.com. Eeny, meeny, miny, mo. Cheesy treats, we want more. Crescent Mini Keeves. Try it. Love it. The original Mini Keeves, only from Crescent. මොබයිල් ගේම් එකක් ප්ලේ කරලා රුපියල් මිලියන 3ක් දිනා ගන්න පුළුවන් කියලා ඔබ දන්නවද? ඩයලොග් ගේමින් ගේම් හීරෝ ගෙනෙන ශ්‍රී ලංකාවේ විශාලතම මොබයිල් ගේමින් තරඟාවලියේ දෙවන අධීරය වන ස්පේස් රයිඩර් ස්ටාර් හන්ට් ගේම් එක අදම ප්ලේ කරන්න. ස්පේස් රයිඩර් ස්ටාර් හන්ට් ගේම් එක දැම්ම ඩවුන්ලෝඩ් කර රෙජිස්ටර් වී අදම ප්ලේ කරන්න. Dialog Gaming, the #1 gaming experience with Sri Lanka's fastest network. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. I want to be the star of the show. This is not how I wanted things to go. For the 5-0. Is my daughter in there? Grace! Yeah, it's her. There's been a complication. New Hawaii 5-0. Hey, partner! Big day for us, buddy. Jump! You're invited to a new season of madness. She's throwing us a last supper. How to get away with murder. Watch all series on the same day as the US. Dialog Television, Sri Lanka's #1 television experience. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. එක දවසක් අද නම් කතා කරනවා මම. හායි. සමහර නෙට්වර්ක් අන්ලිමිටඩ් කිව්වට කතා කරන්න පුළුවන් ඇන්ලිමිටඩ්ද? ලක්ෂ 130කට වැඩි ශ්‍රී ලංකාවේ විශාලතම ඩයලොග් පවුලට ලිමිට් නැතුව කතා කරන්න. ඩයලොග් බ්ලාස්ටර් අන්ලිමිටඩ් රුපියල් 7 සිට දෛනික සති සහ මාසික ප්ලෑන්. ඇක්ටිවේට් කිරීමට #678# ඩයල් කරන්න. ඔයත් මූවී එක බලන්න එනවද? සෝදායි සන්ධ්‍යා ප්‍රාර්ථනා කරමින් දෙවනි ඉනිම එහෙම නැත්නම් ප්‍රතිවාද ඉනිම ආරම්භ කරමින් සූදානම් වන්නේ අපි ක්‍රිකට් ක්‍රීඩාවේ නීති රීති අනුව තේපානය සඳහා නියමිත වේලාවට පැය භාගයකට ප්‍රථම කණ්ඩායමක් සියලුම දෙනා දැවී ගියොත් කිසියම් කාරණාවක් නිසා ඉනිම ක්‍රීඩකින් ක්‍රීඩාගාරයට ගියාට පස්සේ වර්ෂාව නිසා හෝ ආයාපත ආලෝක තත්ත්ව නිසා හෝ
ඒ වෙලාවට තේපානේ ලබා ගන්නවා. යනොත් තේපානේ දැන් නිමයි. තේපානේ අනතුරුව තරගය ආරම්භ කිරීමට සූදානම් පිළිතුරුම ක්‍රීඩා කිරීම සඳහා ඉසිපතන විද්‍යාලීය කණ්ඩායම ලබාගත් ලකුණු 169 පිළිතුරු වශයෙන් දැන් පන්දුවර 60ක් තියෙනවා. අද දිනේදී මේ පන්දුවරෙන් පසු පන්දුවර 47ක් ඉදිරිය තිබෙනවා. ඒ අතර වාරයේදී තේපානේ අනතුරුව මම හිතන්නේ හොඳ තේපන් සංග්‍රහයක් අපිට ලැබුණා. ජාලි ජයන්ත අපිට එකතු වෙනවා. අයිබෝන් සෙන අයිබෝන් ක්‍රීඩාලුවේ විතරේ මුලින්ම මේ ජයග්‍රහණට ලකුණු 170ක් අවශ්‍යයි තර්ස්ටන් විද්‍යාලයට. අවසන් කඩලු 4 බිඳ වැටුනේ ඉසිපතන ඉනිමේෂන් 1 ලකුණක් තුන. ඒ තමයි අතර්ශම අපේ මම දුටු දෙයක් තමයි විශේෂයෙන්ම ආරක්ෂාකාරී ඉනිම ක්‍රීඩා කරා වැඩි මුලින්. ඉන් අනතුරුව තමයි වුන් ප්‍රයෝගකාරී ඉනිමකට ගියේ. නමුත් මේ අර ධනාත්මකව නැත්නම් අපි දන්න ක්‍රිකට් ක්‍රීඩාව නෙගටිව් මයින්ඩ් එකෙන් ක්‍රීඩා කරොත් නැත්නම් ඍණාත්මකව ක්‍රීඩා කරොත් අමාරුයි ලකුණු වලට එන්න. නමුත් හැකි පමණ දුර්වල පන්දු තෝරා බේරගෙන පහරවල් එල්ල කළ උදේ දැන් මේ ඉනිම තර්ස්ටන් ඉනිම අද දිනේදී උන් ලකුණු 150ක සීමාවකට එන්න පුළුවන් නම් බොහෝ විට මේ තරගයේ විසඳුමකට එන්නට පුළුවන් හෙට දිනේදී. දිනත් දිසානායක කැඳවා තිබෙන්නේ ආරම්භක පන්දු යවන්න හැටියට. දිනත් දිසානායක මේ යොහන් ලියනගේ තරග 14යි ඉනිම 20යි ලකුණු 523ක් අධිශතක 4ක් වැඩිම ලකුණු සංඛ්‍යා 85ක්. මුල්ම පන්දු ඔෆ් ස්ටම්ප් එකෙන් ඉවතට හොඳ පන්දු පිටියක් සකස් කර තිබෙනවා. ස්ට්‍රිප් ක්‍රීඩකයන් තිදෙනෙක් ගලී ක්‍රීඩකයෙක් ඒ වගේම පොයින්ට් එක්ස්ට්‍රා කවර් මිඩ් ඔෆ් ස්ටම්ප් එකට පැත්ත තර කර තිබෙනවා. ඒ අනුව සකස් කර පිටියට ගැලපෙන පන්දුවකින් තමයි ආරම්භ කරන්නේ. ආරම්භක පන්දු යවන්න. ඒ තමයි වැදගත් වන්නේ. විශේෂයෙන්ම පන්දු යවන්නන් පන්දුවේ පැහැ තිබෙන අතර වාරයේදී පන්දුව පිටිකරුවාට පහරවල් එල්ල කර හැකි සීමාව යැවිය යුතුයි. වේග පන්දුවෙන් ක්‍රීඩකයා සූදානම් දෙවෙනවා. කෙසේ වෙතත් වේගවත් පහරකට උත්සාහ දරන පිටේ වදින්නේ මේ තමයි කළ යුත්තේ. දුර්වල පන්දුවල පහරවල් එල්ල කළ යුතුයි. කිසියම් ඉංගියක් ලබා දෙනවා වුන් වේග ලකුණු ලබා ගන්නා බවට ප්‍රථම පන්දුව නිදැල්ලේ හැරින් අනතුරුව ඔෆ් ස්ටම්ප් එකෙන් ඉවත ඇදීන පන්දුවට වේගයෙන් පහරක් එල්ල කිරීමට උත්සාහ කරේ යොහාන් ලියනගේ. එතම ඒ තමත් හොඳ දෙයක්. ලකුණු අතරට පැමිණීම වැදගත්. මොකද දැන් ලකුණු 169 ඉලක්කය හඹා යාම තමයි ඔවුන් කළ යුත්තේ ඉතාමත් වේගයෙන්. දෙවන වසරේ මේ දින දිසනායක පන්දු යන ක්‍රීඩකයා වමතින් මේක පන්දු යනවා. තරඟ 12යි කඩලු 15යි. මෙන්න ලකුණු 4යි දුර්වල පන්දු දුටුවහම දාර්ශනීය ඩ්‍රයි පහරක් එල්ල කරගනිමින් ඒ ඔෆ් ඩ්‍රයි පහරෙන් කෙලිම ලකුණු 4යි දිවීමට අවශ්‍ය නැහැ. යොහන් ලියනගේ අපිට දෙවන පන්දුවේදී සංඥාවක් නිකුත් කළා තමයි වේගයෙන් ලකුණු ලබා ගැනීමට උත්සාහ කරන බව. මේ ඔෆ් ස්ටම්ප් එක පිටතින් දින දිසානායක යොමු කරන පන්දුවට ඉතා මැනවින් එක්ස්ට්‍රා කවර් සහ මිඩ් ඔෆ් අතර පරතරයෙන් පන්දුව 4 සීමාව දක්වා ඉතාමත්ම මැනවින් එල්ල කරන ලද 4 පහරක්. ඒකම යොහන් ලියනගේ දෙවන වසරේ වර්ණලාභියෙක් තර්ස්ටන් විද්‍යාලයේ එකම වමතින් පිටහසුරවන්නේ එකම දකුණතින් ඔෆ් බ්‍රේක් පන්දු යවන්නේ කැලට ඔහු ප්‍රසිද්ධයි. එකම දක්ෂ පන්දු රකින්නේ. ඔහු මේ තරඟ වාරයේ ලකුණු 500කට වඩා අරන් තිබෙනවා. ඒකම ඔහු ඕල් තර්ස්ටන් කණ්ඩායමේ දෙවන පෙළ ක්‍රීඩා කරනවා 2018 ඉඳලා. ඉතින් තමත් ලබන පළපුරුද්දත් තමත් වැදගත්. නැවතත් වේගයෙන් පහර එල්ල කිරීමට උත්සාහ කළේ. මේ ආකාරයේ මේ තරම්ම කලබලයක් නෑ අවශ්‍ය නෑ සේන. නෑ මම නම් කියන්නේ මේ වගේ පොසිටිව් ක්‍රිකට් ගහන්න ඕන කොහේ පාසල් දරුවන් පාසල් කාලේ ඉඳලා. මොකද ඒ පන්දුවට එල්ල කළ පහර අවදානම් නෑ. මොකද දඟ කැවීම ඒ කියන්නේ ස්විං බීම නැත්නම් දෝලනය තරම හොඳින් දක්වන්න ලැබෙන්නේ නෑ. මොකද දැඩි හිරුරස් ප්‍රතිවේ තිබෙන නිසා. නමුත් ඔහු කල්පනාකාරී වෙන මාවත තෝරා බැලගෙන පහරවල වලට යනවා. ඒ තමත් වැදගත්. පන්දු 4ක් තුල යොහන් ලියනගේ ලකුණු 4 ලබා ගත්තා. වමතින් වේග පන්දු යන දිනෙත් සූදානම්. නැවතත් ඔෆ් ස්ටම්ප් එකේ නිවත ඇදීන පන්දුවට පහර එල්ල කරන්න මාන අනුමත කරන්නේ නැහැ සේන. මේ ආකාරයෙන් මෙහෙම අකණ්ඩවම පහර එල්ල කරන්න අවශ්‍යතාවයක් නැහැ. නෑ කොහොමදත් අර අපි දන්නවා ඥානවන්තයාට වාසනාව පව අතවරන්නේ. මොකද ඔහු බය නැහැ. පහරවල් වල යනවා. මේ තමයි විරුද්ධය. අපි දන්නවා විශේෂයෙන්ම ඔවුන් ලකුණු 169 ඔවුන්ගේ ඉලක්කය වී තිබුණා. බොහොමඩ
තාමර අබේරත්න ප්‍රධාන පුහුණුකරු පවසන්නට ඇති හැකි පමණ වේගයෙන් ලකුණු ලබාගෙන කියලා. බලමු ජයවිහාන් පහර දෙන විට තමයි එක්කාන්තයෙන් වේගයෙන් පහර දෙන්න උපදෙස් ලැබුණාද කියලා අපිට කියන්න අමාරුයි. දිනත් දිසානායක මේවර තරඟාවලිය තුල තරඟ 12කදී කඩලු 15ක් බිඳ දමා තිබෙනවා. හොඳම පන්දුයයිම ලකුණු 10කට කඩලු 3ක් බිඳ දැමීම. මේ දිනත්ගේ අවසන් පන්දු පායිනෙන් පිටතටයි පන්දුව ඇදෙන්නේ. ප්‍රථම පන්දුවපරය අවසන් තර්ස්ටන් විද්‍යාලයේ ලකුණු 4යි කිසිවකු නොදෙවි. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. අපි දන්නවා ඉසිපතන විද්‍යාලයේ පුහුණුකරු හැටියට සුරංග විජයනායක කටයුතු කරන්නේ. විශේෂයෙන්ම ඔහු වේස් කුමාර විද්‍යාලයේ නියෝජනය කරපු දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකෙක්. ඒකම ඔහු උපදෙස් ලබා දී ඇති මන්ද යවන්නට කොයි ආකාරයෙන්ද මොන සැලසුමද ක්‍රියාත්මක කළ යුත්තේ මේ දීපාල් ගුණාධන ප්‍රධාන මිනිසුරු සමග තරගයේ විනිශ්චය කරන රවීන්ද්‍ර කොටාචි අතිරේක මිනිසුරු හැටියට කටයුතු කරන ප්‍රදීප් උඩවත්ත එකම තරග තීරකවරයා රාජකීය විද්‍යාලය නියෝජනය කරපු අපේ නලය දේවරාජන් ලකුණු 4යි. ජයවිහාන් මහවිතාන පසුගිය වසරේ මහා ක්‍රිකට් තරගයේ ශතකලාභී පිතිකරුවා සෑහෙන හොඳින් ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් ජයවිහාන් මහවිතාන. මේ කාලික අමත් වයස අවුරුදු 18යි. කඩු 13ක් මෙවර තරගාවලිය තුල තරග 12ක් තුල ස්ක්වාඩ් රයි පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ ගලී සහ ස්ලිප් ක්‍රීඩකින් අතරින් පන්දුව 4 සීමාවෙත්. ඉතාමත් හොඳයි මේ ක්‍රීඩකයන් ඔවුන්ට ඈතින් පන්දුවල වේගවත් පහරවල වලට යනවා. ඉතාමත් වැදගත්. මම හිතන්නේ මේ තමයි නමුත් අවධානම ගත යුතුයි. මොකද අවධානම ගන්නකොට අර ඉංග්‍රීසියෙන් කියන කැල්කියුලේටඩ් රිස්ක් එකක් ගන්න ඕන. මොකද සැලසුම් සහගතව සැලසුම් කළ අවධානමක් ගත යුතුයි. මම හිතනවා ඔවුන් ඉතාමත් මේ වෙන විට වාසනාව පවා ඔවුන් මේ පිටිකරුවන් පැත්තේ තිබෙන්නේ. යනු පැහැදිලි මම ඉස්සෙල්ලා විමසීමක් කළේ ජයවිහාන් පන්දුට පහර දෙන විලාශය විමසිය යුතුයි කියලා. නමුත් ඔහු ප්‍රථම පන්දුවේ මා ලකුණු 4ක් ලබා ගන්න ඔෆ් ස්ටම්ප් එක ඉවතින් යන පන්දුවට ස්ක්වාඩ් රයි පහරක් එල්ල කිරීමට උත්සාහ කරමින් තවත් ලකුණු එකයි දෙවන ලකුණට ලැබෙනවා ෆ්ලික් පහරක් එල්ල කරන ස්ක්වාලෙක් දෙසින් තුන්වන ලකුණ ලබා ගන්නට තිබුණා පිටිකරුවන් මීට වඩා පාසල් දරුවන් මීට වඩා කඩිසර යුතුයි මම නානුමත ගන්න ලකුණු දෙක ලකුණු තුනක් තිබුණේ ඒතර. ඔව් ප්‍රථම ලකුණ වේගයෙන් ලබා ගත්තේ ක්‍රිකට් ක්‍රීඩාවේ සාමාන්‍යයෙන් බේසික් එකක් පදන මූලික න්‍යායක් හැටියට සිද්ධාන්තයක් හැටියට ප්‍රථම ලකුණ වේගයෙන් ලබාගෙන පන්දු රකින්නට කිසියම් පීඩනයක් එල්ල කළේද. ඔහු අතින් වරදක් සිදු වුණොත් එන පැහැදිලිව එක ලකුණු දෙක බවට දෙක තුන බවට අවසානයේ 7ක් බවටත් පත් විය හැකියි. අනිවාර්යයෙන් මේ ජයවිහාන් මහවිතාන තරඟ 12යි ඉනිම 17කදී ලකුණු 395ක් ශතකයක් සාධ්‍ය ශතකයක් ලබාගෙන තිබෙනවා. හොඳම ලකුණු ලබාගෙන 106ක්. ඔය ශතකලාභී. ThePapare.com ඔස්සේ අපව නරඹන උදේ බලනදී ලකුණු 7ක් කොහොමද ලබා ගන්න කියලා. පුළුවන් නේ ඕවර් එකක් එහෙම ගියොත් ලකුණු 7ක් ලබා ගන්න පුළුවන් නේද? මම ටිකක් කරවල අතරේ වගේ වුණා. පිටිනුට පිටි යන පන්දු නිදාගෙන ඉඳ හරන. මේ 7ට වඩාත් ගත හැකි. අනිවාර්යෙන්ම. ඕනෑ තරම් ගත හැකි. දිවයාමෙන් ලකුණු. බොහෝ දෙනා විශ්වාස කරනවා මේ ලකුණු 4 දිවයාමෙන් ලබා ගන්න පුළුවන් කියලා. එහෙම දෙයක් නැහැ. ක්‍රිකට් ක්‍රීඩාවේ අවශ්‍ය නම් ඕන තරම් ලකුණු දිවයාමෙන් ලබා ගත හැකි. ඔව්. පහරකින් නම් ගන්න පුළුවන් ලකුණු 6ක් පමණයි සෙන්නේ. ඔව්. පිටෙන් පහරක් කෙල්ල කරොත් ලකුණු 6යි. වැඩියෙන්ම ඒ තමයි ලකුණු සංඛ්‍යාව. ලකුණු 10 දැන් ද්විත සංගායන කරා තර්ස්ටන් විද්‍යාල කණ්ඩායම. ඊටමත් ඉක්මනින් දෙවන පන්දුවාරය තුලදීම ලකුණු 10යි. දක්ෂ කඩුළු රැකීමක් අවස්ථාවේ ලෙෂාන් අමරසිංහ උපනායකයා සහ කඩුළු රකින්න ඉසිපතන විද්‍යාලීය කණ්ඩායම අද දිනේ ඔහුට අසාර්ථකයි. ඔහු පිටිකරුවෙක් හැටියට ලකුණු 3ක් පමණයි ලබා ගත්තේ. දැන් සේක්‍රීඩකින් දෙදෙනෙක් ගලි බෑක්වර්ඩ් පොයින්ට් එක්ස්ට්‍රා කවර් මිඩ් ඔෆ් ඒ ඔෆ් ස්ටම්ප් එක පැත්තේ. ඊට අමතරව ෆයින් ලෙග් ස්ක්වාල් එක් සහ මිඩ් ඔන් ලෙග් ස්ටම්ප් එක පැත්තේ පන්දු රකින්න. එක්මන් ලකුණක් මිඩ් එකට දෙසින් ඒකම ජයවිහාන් මහවිතාන තුන්වන වසරේ වර්ණලාභියෙක්. ඒකම ඔහු
55 වෙනි සහෝදරන්ගේ මහා ක්‍රීඩාතරගයේ තරගයේ වීරයා සම්මානය දිනගත. එයත් අපිට අමතක කරගල යුතුයි. ඔහු ශතකයක් ලබාගත් පන්දු 135කින් ශතකය සම්පූර්ණ කරේ. ඉතින් මහා ක්‍රිකට් තරගයේ ශතකයක් යනු සේන උට විශාල අභිමානයක්, විශාල ගෞරවයක්, ඒ වගේම සදාතනික මතක සටහනක්. අනිවාර්යයෙන්ම ඔහු ලකුණු 125ක් ලබාගෙන තිබෙනවා. ඒකම ඔහුගේ පළමු මහා ක්‍රිකට් තරගයේදී නැත්නම් ප්‍රථම මහා ක්‍රිකට් තරගයේදී ඒ වික්‍රමය කරේ මේ ස්ටම්ප් විෂන් නැත්නම් කඩුල්ලේ තිබෙන කැමරාවෙන් ලැබෙන දසුන් ජාත්‍යන්තර මට්ටමේම කාර්යභාරයක් ඉෂ්ට කරන අපේ ThePapare.com කණ්ඩායම. කැමරා ශිල්පීන් එකම අපේ නිෂ්පාදකතුමන් සමගම පරිගණක ශිල්පීන් අනිකුත් සෙසු කාර්ය මණ්ඩලය ආවරණය පන්දු වදින ඉල්ලීමක් කර නමුත් පායිනට පිටින් සෑහෙන්න නමුත් පිත්තේ වැදුණු පන්දුවයි පාදේ වදින හානියක් නැහැ. පන්දු වාර දෙකක් නිමයි ලකුණු 11යි කඩළු නැහැ. කීල්ස් ක්‍රෙස්ට් කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. කීල්ස් ක්‍රෙස්ට් රසගුණ සපිරි රටේම සුපිරි. චොක්ලට් ලේයර් 3ක් මැදි කරගත් බිස්කට් කැබලි වලින් වට වූ එලිෆන්ට් හවුස් වන්ඩර් චොක් ෂොක් ෆන් එකේ නෙක්ස්ට් ලෙවල් එක. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තම්බගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, ටෙම්පරාදු මිශ්‍රණය දැම්මා. ටෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු. මේ තරඟ නරඹන පාසල් ආදි සිසුන් විය යුතුයි. පාසල් දරවන්න අනිවාර්යයෙන්ම බොහෝ විට යුනිෆෝම් එකකින් ඉන්න ඕනේ නේද? සාමාන්‍ය හිමත වෙන නමුත් දැන් පාසල් කාලේ නිමා වෙච්ච නිසා තමයි ඇඳුම් මාරු කරලා දන්නේ. ඒක පුළුවන් ප්‍රශ්නයක් නෑ. 56 වෙනි සහෝදර සංග්‍රාමය. ඉතාමත් ආරක්ෂාකාරීව පිටත් පාවරන එක ළඟ තබාගෙන පන්දු පිළිගෙන එකම මේ ජය විහාන් ගැන කතා කිරීමේදී 17 පාල කණ්ඩායමේ පළමු පෙළ කණ්ඩායමේ 나යකයා ඔන්න අර්ධවසන් පෝරවටය සඳහා සුසුකම් ලබාගෙන තරම් නායකත්වය ලබා දුන්නා. ඒ වගේම අද දිනේ තවත් සුවිශේෂී ක්‍රීඩකයෙක් බවට පත් වුණා බවන්ත. තමන්ගේ මංගල මහා ක්‍රිකට් තරගයේ ක්‍රීඩා කරමින් බවන්ත ජයසිංහ කඩලු 5ක් පිටිදමනවා. ඉතින් එයත් සදාතනික මතක සටහනක් ක්‍රීඩකයෙකුට. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ප්‍රධාන ක්‍රීඩාකාරී ඉහළ මාලය අපිට දක්නට ලැබෙන විශේෂම ඔබ දුටුවා දාර්ශනීය ආකාරයෙන් වර්ණවත් සරසා තිබෙනවා. හොඳින් පන්දු යවනවා දිනත් මේ පන්දුවරේ නිවැරදි ඉලක්කය, නිවැරදි පතිතය, නිවැරදි මාවත හොඳින් හඳුනාගෙන තිබෙනවා දිනත් දිසානායක. මුල් පන්දුවරට වඩා ඉනිකෙලින් පන්දු යවනවා. ඒ තමයි වැදගත් වෙනවා. ඔබ අපි දෙදිනම කතා කරා පිටින් යන පන්දු වල වේගවත් පහර වලට යන්නට තරම් ඔවුන්ට එතරම් පහසු පන්දු යවුවා. දැන් ඒ තරමක් ඒ කල්පනාකාරීව පන්දු යවනවා. තාමත් වැදගත් විශේෂයෙන්ම අපි දන්නවා මේ ඉසිපතන තර්ස්ටන් ඉසිපතන මේ තරඟවලට තර්ස්ටන් ඉසිපතන කියලා නම ලබා දෙන්නේ මහා තරඟයේදී. මොකද තර්ස්ටන් විද්‍යාලය තමයි මුලින් ආරම්භ කරේ. තර්ස්ටන් විද්‍යාලය ඒ හින්දා මේ තරඟාවලිය නැත්නම් වසරෙන් වසර පවත්වන මේ මහා තරඟය තර්ස්ටන් ඉසිපතන කියලා හඳුන්වන්නට තර්ස්ටන් විද්‍යාලය ලබා දෙන ගෞරවයක් හැරෙටයි අපිට දැනගන්න ලැබුණේ. එල්ලීමක් කළා ප්‍රබල අන්දමින්නේ අවස්ථාවේදී. නමුත් රවීන්ද්‍ර කොට්ටහච්චි විනිශ්චයකරුවය නිෂ්ප්‍රභ කළා. පිටින් පන්දුව පතිත වුණාද බලමු පුනරුපණය. ජයවියන් ලකුණු 7ක් මෙන්න හොඳ ඉල්ලීමක්, සාධාරණ ඉල්ලීමක් අපිට දක්නට ලැබුණේ. මට හිතන්නේ විනිසුරු කල්පනා කරා පායින්නට පිටින් පන්දුව පතිත වුණා කියලා. මොකද මැට් එකක් නැහැ. අපි ඊළඟ පාර මෙතන ThePapare.com මැට් එක දාන්න පටන් ගනි ළඟදී. කියනවා පිටින් අවුට්සයිඩ් ද ලෙග් ස්ටම්ප්. පායින්නේ පිටත පත් වුවහොත් කිසිදු දෙයක් හොයන්නේ නැහැ නනතුරු. 36 වෙනි නීතිය ගැන කතා කරද්දී විනිසුරු මනෝමය ප්‍රශ්න 5 මේ 3යි 10යි ජාතික දජ SSC ක්‍රීඩා සමාජ දජ එකම තර්ස්ටන් විද්‍යාලය දජ සහ ඉසිපතන විද්‍යාලය දජ අභිමානයෙන් ලෙලදෙන ආකාරය අපට කියන්නට පුළුවන්. ඉක්මන් ලකුණක්.
ඉතාමත් හොඳ පන්දුවරයක් සේන මේ ක්‍රියාත්මක කරන දිනත් දිසාන ඒ පීඩනය නිසාම අර මුලින් තිබුණු සැහැල්ලුවෙන් ක්‍රීඩා කරන මේ දෙදෙනාට ඉඩ දුන්නේ පන්දු 4ක් නිවැරදි ඉලක්කයේ පත්ත කරනවා දිනත් දිසානායක. අනිවාර්යයෙන් මේ තමයි විශේෂයෙන්ම දිනත් කල්පනා කරන්න ඇති නායකයවනත් කියන්නට ඇති ඔබ මුල් පන්දු ආරයගෙන සෑහීමකට පත්වන්නට බෑ. අපි දුටුවා විශේෂයෙන් මදුෂික සඳරුවන් නායකයා කතා කරමින් සිටිය පන්දු ආරය ආරම්භ කරන්නට පෙර මේ තමයි ක්‍රීඩකයෙකුට තමගේ විශ්වාසනත්වය ගොඩනැගීම තමයි නායකයා හැටියට කළ යුත්තේ. ඉතින් මම හිතන හොඳ උපදේශයක් ලැබී තිබෙනවා. දුර්වල පන්දුවක් පාවින්නේ පිටත ඇදී ගිය පන්දුව. යගේ දක්ෂ කඩළු රැකීමක් තමාගේ ලෙග් ස්ටම්ප් එකේ නිවත ඇදී යන පන්දුව. ලෙෂාන් ඉතාමත් හොඳ කඩළු රැකීමක් ප්‍රදර්ශනය කළේ. අනිවාර්යයෙන් ඉතාමත් දක්ෂ කඩළු රැකීමක් කියන්න පුළුවන්. මේ ගෝනේ පාවී ගොස් උඩ පන්දුව රැගන්නේ මගේ මතකයේ දිවෙන එක වරම මහේෂ් ගුණතිලක වැනි ක්‍රීඩකින් කඩළු රැකපු ආකාරය එකම කුමාර සංගක්කාර අනිවාර්යෙන් රොමේෂ් කලවිතාර යගේ ප්‍රසන්න ජයවර්ධන ලෝව බිහිවෙච්ච විශිෂ්ට කඩළු රකින්න එකට බොහෝ දෙනා සඳහන් කරන ප්‍රසන්න ජයවර්ධන අපි දන්නා විශේෂම විශිෂ්ට කඩළු රකින්නෙක්. ඔහු සාන් සෙබස්ටියන් විද්‍යාලය නියෝජනය කරේ පාසල් ක්‍රීඩකයෙක් හැටියට. පන්දුවර නිමයි පන්දුවර 3ක් නිමා වෙද්දී තර්ස්ටන් විද්‍යාලය ලකුණු 11යි කල්ලු නැහැ. මෙන්න ඉසිපතන විද්‍යාලීය කණ්ඩායමේ ක්‍රීඩකයින් දැවි ගිය ආකාරය. දක්ෂ උඩ පන්දුවක් රැග්ගන්නේ අතර වාරයේදී මිඩ් විකට් ක්‍රීඩකයා තවත් හොඳ උඩ පන්දුවක් මේ ලොන් ඔන් දෙසින් කඩුල්ල මුවාකිනේ වරදට හසුව දැවීගේ ඉනනතෝ සෑහෙන ඉහළ නැගුණු උඩ පන්දුවක් රැග් ගන්නවා අංජු කරුණානායක අද උඩ පන්දු දෙකක් රැග් ගත්තා. ඉතා දක්ෂ අන්දමින් මේ උපක්‍රමශීලී වේ පන්දුවේදී බැක්වර්ඩ් ස්ක්වාලේ කලාපයේ සිට උඩ පන්දුව රැග්ගත් මේ ස්ටම්ප් කිරීමකට හසු අවසන් කඩළු 4 බිඳ වැටුනේ එක ලකුණක් ඇතුළත. ඒ තමයි මේ තරගයේ තීරණාත්මක අවස්ථාව. අවසන් පන්දුවර කිහිපයේ වේගයෙන් ලකුණු ලබා ගැනීම උත්සාහ කිරීමේදී ඉසිපතන විද්‍යාලයේ කඩළු 4ක් බිඳ වැටුණා එක ලකුණක් තුල 168 දී 7 169 යෝගෙම ඔබ කඩළු රකින්නන් ගැන සඳහන් කළා. යෝගෙම ඔබ සෙබස්තියන් විද්‍යාලය ගැන සඳහන් කළා. ප්‍රසන්න ජයවර්ධන යෝගේ රොමේෂ් කලවිතාරණත් සෙබස්තියන් විද්‍යාලය. අනිවාර්යයෙන්. ඔව් දක්ෂ කඩළු රකින්නෙක් අනිවාර්යයෙන්ම සඳහන් කළා. ඒක ලංකා ඩිසිල් අපේ මතකයේදී වෙනවා. යෝගේ පුබුදු දසනායක. ගාමිණී වික්‍රමසිංහ. බ්‍රෙන්ඩන් කුරුප්පු. ගයිඩි ඇල්ලිස්. චාමර දුනුසිංහ. ඔන්න කඩළු රකින්නන්ගේ දත්තයන්. අනිවාර්යයෙන්ම. මට මතකයි කලක අසංක ගුරුසිංහ තරඟ කිහිපයක කල්ලු ඒ තිලකරත්න දිල්ෂාන් කල්ලු රැකීමේ කාර්යය නිරතුණයි. ඒක මහාශාන් තිලකරත්න කල්ලු රැක්කා. උපුල් තරඟ කල්ලු රැක්කා. කුසල් මෙන්ඩිස්. ඔහුට ඒ හැකියාව තිබෙන ක්‍රීඩකයෙක් කුසල් මෙන්ඩිස්. ඒකම දිනේෂ් ශන්දිමාල්. සෑහෙන කාලයක් ඔහු කල්ලු රැකීමේ කාර්යය නිරත වුණා. හොඳින් පසුපාදයේ ක්‍රීඩා කළා. නමුත් බැක්වර්ඩ් පොයින්ට් පන්දු රකින්නාට නිසි ආකාරයෙන් පන්දුව රැග් ගැනීමට අවසර ලැබුණේ නැහැ. ලකුණු 4ක්. යොහන් හොඳින් සේන අවස්ථාවේ ක්‍රීඩා කළ පසුපාදයේ ක්‍රීඩා කරමින් අනිවාර්යයෙන් මේ පන්දුව ස්ථානගත කිරීම ඉතාමත් වැදගත්. ඒ තමයි ස්ක්වොඩ් ඩ්‍රයිව් පහරකට යන විට කල්මැනීම සාර්ථකයි, ස්ථානගත කිරීම සාර්ථකයි. යොහන් පන්දු 8යි ලකුණු 8යි මෙන්න පුනරුපණය. මේ තමයි වැදගත් වන්නේ. පාලනයකින් යුක්තව ඔය පහරවල් එල්ල කරනවා. ඒකම පන්දු යවන්නා සිටින සීමාවේ පන්දු රකින්නා සිටින සීමාව හරිකාර දැන සිටියා හො. යෝගේ මේදී ඔබට ශ්‍රවණය වන්නට ඇති ප්‍රේක්ෂක හිතවතුනි wait and see ඒ ඉතාමත් වැදගත්. මොකද මේ පන්දු රකින්න පන්දු රැග්ගත්තා නම් ගැටලුවක් මතුවෙනවා. ඒ නිසා නොන් ස්ට්‍රයිකර්න් පිටිකරුවා ජයවිහාන් හොඳින් ඒ සංඥාව ලබා දෙනවා. ඒ ඇමතීම අපි කියන කෝල් ඇන්ඩ් රන් ඇමතීම සහ දිවීම. අන්‍යෝන්‍ය සම්බන්ධතාවය ඉතාමත් වැදගත් ක්‍රීඩා පිටියේදී පිටිකරුවන් දෙදෙනාගේ. වරත් ප්‍රබල ඉල්ලීමක් කෙසේ වෙතත් හානියක් සිදුවන්නේ නැහැ. පිටින්නට සෑන පිටින් අපි දුටු ආකාරයෙන් ජාලිය පන්දුව පාදයේ වදින්නේ. කාලික් පන්දු යවන්න. කාලික් අමත් පන්දු යවන්නේ ටොරින්ටන් අන්තයේ සිට. පිටිකරුවා යොහාන් ඔහු තමගේ මංගල මහා ක්‍රීඩා තරඟයට සහභාගී වෙන පායිනට පිටින් පන්දුව වදින්නේ. හානියක් සිදුවන්නේ නැහැ. අපි අර 36 වෙනි නීතියෙන් කතා කරද්දී මනෝමය ප්‍රශ්න 6කට ප්‍රශ්න 5කට පිළිතුරු සපයා ගන්නවට විනිශ්චයකාරව ඉතාමත් ඉක්මනින් තප්පර ගානක් ඇතුළත නෝබෝල් පන්දුවද නැද්ද යන මුලින්ම ඉන් අනතුරුව පන්දුව පතිත වන විට කඩුළු 9 අතර පරතරයේද එහෙම නැත්නම් ඕෆ් ස්ටම්ප් එකට එළියෙන්ද පත් වුණේ.
පායින්නට පිටින් නැත්නම් ලෙග් ස්ටම්ප් එකට එළියෙන් පත් වෙනොත් ඒ දෙවෙනි ප්‍රශ්නේ ඉවරයි. ඉදිරියට යන්නේ නැහැ. මොකද ලෙග් ස්ටම්ප් එකට එළියෙන් නැත්නම් පායින්නට එළියෙන් පන්දුව පත් වුණොත් කඩුල්ල මාරු කිරීමේ අදහස වෙන්නේ නැහැ. තුන්වෙනි ප්‍රශ්නේ තමයි පන්දුව ශරීරයේ පිටිකරුවේ ශරීරයේ වදින්නට පෙර ආතුව පන්දුව පිත්තේ හෝ පිත්ත අල්ලාගෙන සිටින අතේ වැදුනාද නැද්ද? අත ගිවම ග්ලව්ස් එක විතරයි. රයි පාරකට උත්සාහය දරන පිත්තේ ඇතුල් කරගෙන යන පන්දුව වාසනාවන්ත ලකුණු 4ක් එකතු වෙනවා ආය අවස්ථාවේදී. යොහාන් ලකුණු 4 ලබා ගන්නවා සමග මුල් ලකුණු සංඛ්‍යාව 19ක් දක්වා හෙළනවා. යොහාන්ගේ ලකුණු සංඛ්‍යාව 12යි. යොහාන් දැන් ලකුණු 10 සීමා පසු කරන ඉලක්කම් දෙකකින් ලකුණු ලබා ගන්නවා. මේ පන්දුවරය තුල 4 පහරවල් දෙකක් මේ ඔෆ් ස්ටම්පේ ඉවතින් වැටෙන පන්දුව උත්සාහ කර එක්ස්ට්‍රා කව කලාපයෙන් පහර එල්ල කිරීම. නමුත් පිටේ ඇතුළත අග්‍රයේ වැඩි පන්දුව කඩුල්ලත් පිටිකරුවත් අතරින් 4 සීමා දක්වා ඇදී ගියේ. පිටිකරුවන් දෙදෙනා කිසියම් සාකච්ඡාවක ඒ 4 පහර පිළිබඳව විය හැකි තරම් හොඳ 4 පහරක් නෙවෙයි ලකුණු 4ක් ලැබුණත් යොහාන් පන්දු 10කින් ලකුණු 12 මේ දක්වා 4 පහරවල් 4ක් මේ ඉනිමට අන්තර්ගතයි. ලකුණු 19 ඒ දර්ශන විද්‍යාවේ මුළු ඉනිමේ 4 පහරවල් 4ක් අන්තර්ගතයි. කලෙක් සදනම් හොඳ පන්දුවක් තරමක් ඕ පිච් පන්දුවක් කරටයි පත්වන්නේ ඩ්‍රයිව් පහරකට යනවා කල්මනීම සාර්ථක නැහැ. එකම අපි තවත් ප්‍රශ්න දෙකක් තියෙන ඒ ප්‍රශ්න ගත්ත අහලා මේවල් කරමු. හතරවෙනි ප්‍රශ්නේ තමයි කඩළු මාරු කිරීමේ වරද තීරණ ගැනීම විනිශ්චයකාරවරයා නීති අනුකූල පහරක් එල්ල කරනවා නම් පන්දුව පිටිකරුවාගේ ශරීරයේ ඝර්ෂණය වෙන විට කඩළු 3 අතර පරතරය අඟල් 9 ඒ පරතරය වැඩි යුතුයම අනිවාර්යයෙන්ම. නීති අනුකූල පහරක් එල්ල නොකරොත් පිටිනට පිටින් පාදයේ වැදුනත් අවසන් ප්‍රශ්නට යන්නට පුළුවන්. අවසන් ප්‍රශ්නය ගැන කතා කරමු මේ පන්දුවෙන් පසුව. පායින දෙසින් ග්ලාන්ස් කරමින් මේ අවස්ථාවේදී මම හිතන්නේ පාදයේ වැදුණු ලකුණක් කියලා සංඥා කරනවා. ඔව් පාදයේ වැදී ගිය ලකුණක් අතිරේක ලකුණක් එකතු වෙනවා. යනවා දැන් මුල් ලකුණු සංඛ්‍යාව 20ක් දක්වා ඉහළ යනවා. මේ පන්දුවාරය තුළදී ලකුණු 9ක් කණ්ඩායමට එකතු වීම ඉතාමත් වරයි. ඒකම අන්තිම ප්‍රශ්නය අපි ඒකත් ඉවර කරමු. විනිශ්චයකාරවරයා තමයි මේ තීරණය ලබා දිය යුත්තේ. මෙන්න ඒ පුනරූපණය එයාසාවේදී ලෙක්සිප් ක්‍රීඩකයා උත්සාහයක් දරුව සාර්ථක වුණේ නැහැ රැක් ගන්නට. අවසන් ප්‍රශ්නය තමයි ඒ පන්දුව පිටිකරුවේ ශරීරයේ හෝ නොයදුනා නම් මේ පන්දුව කඩුල්ලේ වදිනවද නැද්ද යන නිර්ණය කිරීම. ඒ තමයි විනිශ්චයකරු මේ තරගයකදී ලබා දෙන්න තියෙන්නේ. උඩ පන්දුව රැක් ගන්නවා කියලා ඉල්ලීමක් කරනවා කළු රගින ක්‍රීඩකයා. නමුත් විනිශ්චයකාරවරයා සංඥා කරනවා පන්දුවාරේ නිමාව ලකුණු 20යි. පන්දුවාර 4ක් නිමාව සටහන් වල විතර. මොබයිල් ගේම් එකක් ප්ලේ කරලා රුපියල් මිලියන 3ක් දිනා ගන්න පුළුවන් කියලා ඔබ දන්නවද? ඩයලොග් ගේමින් ගේම් හීරෝ ගෙනෙන ශ්‍රී ලංකාවේ විශාලතම මොබයිල් ගේමින් තරඟාවලියේ දෙවන අදියරය වන ස්පේස් රයිඩර් ස්ටාර් හන්ට් ගේම් එක අදම ප්ලේ කරන්න. ස්පේස් රයිඩර් ස්ටාර් හන්ට් ගේම් එක දැම්ම ඩවුන්ලෝඩ් කර රෙජිස්ටර් වී අදම ප්ලේ කරන්න. Dialogue Gaming, the #1 gaming experience with Sri Lanka's fastest network. වෙන ස්ටම්ප් විෂන් නැත්නම් කඩළු මත කඩුල්ලේ රඳවා තිබෙන අන්ත දෙක රඳවා තිබෙන කැමරාවෙන් ලැබුණ දර්ශනය. මෙන්න මේ අවසන් පන්දුවේ පුනරූපණය ප්‍රබල එල්ලීමක් නමුත් පිටේ අහලකින්වත් යන්නේ නැහැ. සෑහෙන දෝලනයක් ඔෆ් ස්ටම්පේ ඉවතින් වැටෙන පන්දුව සෑහෙන ඔෆ් ස්ටම්පේකින් ඉවතට දෝලනය වීමක් දක්නට ලැබුණා. බ්‍රයි පහරකට දරන උත්සාහය සාර්ථකයි. පිටේ වදින්නේ අවුට් ස්විංగ్ පන්දුවක් ඒ අවස්ථාවේදී ඔෆ් ස්ටම්ප් එක කෙලින් පත්තුණු පන්දුව බ්‍රයි පහරකට ගියා. නමුත් ජය විහාරයේ අවස්ථාවේදී හරියට පන්දු වෙන මාවත තෝරා බේරගත්තේ නැහැ. දිනත් දිසානායක පන්දු යවන්නේ වමත් පන්දු යවන්නේ මා සඳහන් කරනවා SSC ක්‍රීඩා පිටියේ වමත් පන්දු යවන්නේ ඒකට චමින්ද වාස් ලෝක වාර්තාවට හිමිකම් කියනවා එක් දින තරඟයක වැඩිම කඩළු ප්‍රමාණය බිඳගත් පන්දු යවන්න හැටියට පන්දුවර 8යි නිලකුණු පන්දුවර 3යි ලකුණු 19කට කඩළු 8යි සිම්බාබ්වේ කණ්ඩායමට එරෙහිව. ඒ තමයි ලෝක වාර්තාවේ එක් දින ජාත්‍යන්තර තරඟ මේ SSC ක්‍රීඩා පිටියේදා චමින්ද වාසුත් වමත් පන්දු යවන්නේ. දැන් පන්දු යවන්නේ දිනත් ඔහුත් වමත් පන්දු යවන්නේ. කෙලින්ම පන්දුව කඩුල්ලේ වදිනවා සමගම යොහාන්ගේ ඉනිම නිමා වෙනවා ලකුණු 12ක් ලබා සිටීදී ලකුණු 20යි කඩුළු 1යි දිනෙත් සාර්ථක ප්‍රතිඵල නෙලා ගන්න. ඉතාමත්ම හොඳ පන්දුවක් වමත් පන්දු යවන්න ඉතාමත්ම මැනවින් දිනත් දිසානායක අපේ චමින්ද වාස් ගැන සඳහන් කළා පමණයි.
මැනවින් තියුණු පන්දුවක් ඔෆ් ස්ටම්ප් එකේ කෙලින්ම පන්දුව වදින්නේ. ඒ තාමත්ම තියුණු පන්දුවක් විශිෂ්ට අනර්ග පන්දුවක් හැටියට නම් කරන්න පුළුවන් මේ පන්දුව යොහන් ලියනගේ දැබ යනවා ලකුණු 12කට. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇට්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் Sugaddas Indoor Stadium is the Fox Hill Supercross. රුණෑගල සිටි ඇතුගල් පුරවරය papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයේ. Final showdown Candy Sports Club පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට ThePapare.com, My TV, Dialog TV මෙම තරඟාවලිය ලෝකයේ ඕනම තැනක සිට සජීවීව නරඹන්න හැකියාව තිබෙනවා. මේ ක්‍රිකට් තරඟාවලිය විශේෂයෙන්ම අපි දන්නා මහා ක්‍රිකට් තරඟ, පාසල් ක්‍රිකට් තරඟ ThePapare.com, Dialog TV, My TV ඔස්සේ සජීවීව ඔබ වෙත ගෙනෙනවා ලෝකෙ කොහේ හිටියත්. විශිෂ්ට පන්දුවක් දිනත්කින් අපට දක්නට ලැබුණේ. ඊයේ දිනේ විශ්ව ප්‍රනාන්දු හෂිම් අම්ලාට යොමු කළ පන්දුව ඉතාමත් විශිෂ්ට පන්දුව. ඒ සිහි ගන්නන ආකාරයේ පන්දුවක් යොමු කළා දිනත් දිසානායක. විශේෂම සේන හෂිම් අම්ලාගේ ටෙස්ට් තරඟ දිවිය තුල ප්‍රථම වතාවට තමයි ප්‍රථම පන්දුවෙන්ම දැවී ගොස් තිබුණේ ඒ විශ්ව ප්‍රනාන්දු ඉදිරියේ. දැන් මේ තරඟයේදී දිනත් දිසානායක යොහන් ලියනගේ ක්‍රීඩා පිටින් ඉවත් කළා ලකුණු 12කට විශිෂ්ට පන්දුවකින්. අපි දන්න විශේෂයෙන්ම මේ ආවිෂ්ක කෞශල්‍ය තරඟ 10යි 153ක් ලකුණු ඉනිම 12ක් ක්‍රීඩා කළා. හොඳම ලකුණු සංඛ්‍යාව 42ක්. ශ්‍රී ලංකාව දකුණු අප්‍රිකාවත් තරගයේදී ශ්‍රී ලංකා කණ්ඩායම 154කට සියලුම ක්‍රීඩකින් දැවි ගොස් තිබෙනවා. ඒ තමයි ප්‍රබල ගැටලුව. පන්දු යවන්නන් තමන්ගේ කාර්යය ඉතා හොඳින් ඉටු කළා ඊයේ දිනේ 222කට ප්‍රබල දකුණු අප්‍රිකානු භූමිය තුලදීම සීමා කරන්නට සමත් වුණා නව යොවුන් පන්දු යවන්නන්. නමුත් පිටිකරුවන්ගේ කාර්යභාරය ඉතා හොඳින් ඉටුුනේ නැහැ. කෙසේ නමුත් දෙවන ඉනිම දැන් තීරණාත්මකයි ශ්‍රී ලංකා කණ්ඩායමට. අනිවාර්යයෙන්ම. මොකද අපි දන්නවා ලස්සිත් තම්බුල්තනිය ඊයේ තුවාල ලැබීම නිසා අද පන්දුවට පහර දුන්නේ නැහැ. ඔරවල් ගත වී තිබුණ නිසා. ඔහුගේ ඇඟිල්ලේ පන්දුව යදුනා. නමුත් එයාත් රැකගත හැකිව තිබු උඩ පන්දුව. ඔකට හරියාකාරව නිර්ණය කරගන්න ලැබුණේ නැහැ. ඔහුගේ අත් දෙකක් දැම්මත් ඇඟිල්ලේ වැදුණු පන්දුව. ඒක කරන් දෙයක් නැහැ ක්‍රීඩා හැටි මෙහෙමයි. දිනෙත් කඩළු එකයි. හොඳ පන්දුවක්. ඉතා විශිෂ්ට ගණේ වේග පන්දුවක් කියන්නට පුළුවන්. මම විදුලි වේගයෙන් මේ පන්දුව ගියා. මම පැයට කිලෝමීටර් 130ක් පවන වේගයක් අපි දුටුවා. හොඳ පිළිගැනීමක් වෙන්න මිත්‍රයා ආයිබෝවන්. තාමත් මැනවින් අවිෂ්ක පිළිගන්නවා මේ 56 වෙනි මහා ක්‍රිකට් තරගයේ සහෝදරයන්ගේ මුල්ම පන්දුව ඉතා හොඳ පන්දුවකින් පිළිගන්න. අදම ඉසපතන තර්ස්ටන් පාසල් දෙක ගැන කතා කරද්දී ඉතාමත් සුවඳශීලී මිතුරන් හැටියට අපිට කියන්නට පුළුවන්. මේ තමයි වියවුත්තේ. මොකද පාසල් තරගයකදී පාසල් දරුවන් මහා ක්‍රිකට් තරගයට එන්නේ තමන් අවුරුදු ගානක් බලන් ඉඳලා අවුරුදු 19 15ට ආවට පස්සේ ඉතින් ඒට අපි ආදිසිසුසන හැටියටත් දෙමව්පියන් හැටියටත් දිරිගන්නන් හැටියටත් හොඳ සහයෝගයක් ලබා දිය යුතුයි. කිසිම බාධාවකින් තොරව තරගය පවත්වාගෙන යන්නට ඉදී හොඳ කණ්ඩායම ජයග්‍රහණය කරා. ඒ ගැන කනගාටු වෙන්නට එපා. පිටිනට පිටින් යන පන්දුව නිදැල්ලන්නට ඉඩ හරිනවා ලකුණක් නැහැ. අතරම මේ පාසල් ක්‍රීඩකින් හැටියට ජාලිය ඔබ පාසල් ගුරුවරයෙක් මම හිතන්නේ හැම විටම උගන්වන දෙයක් තමයි මෙන්න මේ පුනරුපණය. හොඳ පන්දුවක් පිටිනට පිටින් නිදැල්ලේ ජය පරාජය කොයි වෙලෙත් බාරගත යුතුයි. මොකද කෙසේ හෝ තරගයේ දිනීම නෙමෙයි කළ යුත්තේ. ඔය පරාජය අත්දැකීම් බවට පත් කරන්න ඕනේ. ඒ තමයි වැදගත්. විශේෂයෙන්ම ජයග්‍රහණයේ අපේක්ෂාවෙන් තරග කළ යුතුයි. නමුත් පරාජය උත් ඒ පිළිගැනීම තමයි ඊටමත් වැදගත්. මොකද තරගයක අපේක්ෂාව ජයග්‍රහණයේ පමණක් නොවේ. කණ්ඩායම් හැඟීම, ඒ වගේම අන්‍ය කණ්ඩායම් වලට ගරු කිරීම, සහෝදරත්වයේ, මිත්‍රශීලීත්වයේ මේ සියල්ල ප්‍රගුණ කළ යුතුයි තරගයක් තුල. ඒකම ක්‍රිකට් ක්‍රීඩාවේ ගතානුගතික ලක්ෂණ වලට ගරු කිරීම, ප්‍රතිවාදී කණ්ඩායමට ගරු කිරීම, ඒකම මිනිසුන්ගේ තීරණවලට ගරු කිරීම ක්‍රිකට් ක්‍රීඩා පළවෙනි නීතිය ඒක. ඉතින් මම හිතනවා ජාලිය මේ පාසල් දරුවන් හැටියට මේ අපි දන්නවා යහපත් පුරවැසිය බිහි කරන්නට බිහි වෙන්නට පාසල තමයි මුලින්ම ඔවුන්ට ලැබෙන ඒ
පළපුරුද්ද එමෙද මුල්ම තෝතැන්න බවට පත් වී තිබෙන්නේ. දිනත් දිසානායක මැනවින් පන්දු යවනවා සෙන මේ පන්දුවරේ පන්දු පහක් තුල එකදු ලකුණක් හෝ ලබා නොදී ඔහු සමත් වුණා යොහාන් ලියනගේ කඩුල්ල බිඳ ගන්නට. මේ අවසන් පන්දුවේ මේ පන්දුවරේ ස්ට්‍රිප් ක්‍රීඩකයන් 3 දෙනෙක් යොදවා තිබෙනවා. ගලි බැක්වර්ඩ් පොයින්ට් එක්ස්ට්‍රා කවර් සහ මිඩ් ඔෆ් ඒ පිටින දෙසින් පන්දු රකින්නන් ස්ථානගත කර තිබෙන ආකාරය. හොඳ පන්දුවක්. ආරක්ෂාකාරී පිරන නිලකුළු පන්දුවාරයක් නැත්නම් මේඩන් විකට් පන්දුවාරයක් කියලා කියන්න පුළුවන්. පන්දුවාර 5යි ලකුණු 20යි කඩළු 1යි තර්ස්ටන් විද්‍යාලය. What do I do for a living? I live for a living. Way out in the wilds of Alaska. Experience real life adventures. It's a completely life-changing experience. Escape the ordinary. You're just surrounded by mountains. You feel really tiny. Got excited. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. අද තරග නිමා කරන නියමිත කාලය තියෙන 5:40ට හෙට උදැස්සන 9:30ට තරගය ආරම්භ කිරීම නියමිතයි. 9:30 සිට 11:50 දක්වා පළමු කාල පරාසය, 11:50 සිට 12:30 දක්වා දිවා භෝජනය, 12:30 සිට 2:50 දක්වා දෙවන කාල පරාසය කාල පරිච්ඡේදය, එකම 2:50 සිට 3:10 දක්වා තේපානය පායින දෙසින් ඒ අවස්ථාවේදී පන්දුව දෝලනය සමගින් කළුරගෙන ක්‍රීඩක රැක ගන්නවා. 3:10 සිට 5:30 දක්වා අවසාන කාල පරිච්ඡේදය හැටියටයි සටහන් වී තිබෙන්නේ. ඉතින් අපි මේ අවසන් පන්දුවේ දක්ෂ කළුරකී මේකම දර්ශන විද්‍යාලයේ තවත් දීප්තිමත් ආදිශය තමයි ආදිශ සංගමේ ලේකම්වරයා හැටියට කටයුතු කරනවා අපේ දමිත කුරේ. ශ්‍රී ලංකා ක්‍රිකට් පිණිසුරුවන්ගේ සංගමේ වැඩ බලන සභාපතිතුමා. ඔහුත් සුවිශේෂී කාර්යභාරයක් ඉෂ්ට කරන ක්‍රීඩා උන්නතිය වෙනුවෙන් ඔවාද උදෑසන ThePapare.com ඔස්සේ සජීවීව සම්මුඛ සාකච්ඡාවකට එකතු වුණා. ඒකම තවත් ආදිශිෂ්‍යකයරට මට මතක් වෙනවා එකවරම ශාන්ත සිල්වා ඔහුගේ පෞද්ගලික ධන පරිත්‍යාගයෙන් පාසලට ලබා දුන්නා ගෘහස්ත ක්‍රීඩාගාරයක්. මෙතන ඒ ඉතාමත් වැදගත්. ආදිශිෂ්‍යයෙක් හැටියට තමන් ඉගෙන ගත්ත පාසලට තමන්ගේ මවට මෙන් සැලකන සැලකීම තමයි අපි කළ යුත්තේ. පාසල් මෑනියෝ කියලා කියන්නේ. හොඳ පන්දුවක්. ආරක්ෂාකාරී පියවර පිත්තත් පාවරණ දෙක ළඟ තබාගෙන අවස්ථාවේදී පන්දුව පිළිගන්නවා. ජයවිහාන් ලකුණු 7ක් අවිෂ්ක ලකුණු ලබා ගත්තේ නැහැ. තවමත් පන්දු 4කට මුහුණ දී. ජයවිහාන් පසුගියද මහා ක්‍රිකට් තරගයේ ලකුණු 128ක් ලබා ගත්තා. තමත් මැනවින් පන්දුවට පහර එල්ල කරමින් සවුට වැඩි වගකීමක් තිබෙනවා විශේෂයෙන්ම යොහාන් අඩු ලකුණු ප්‍රමාණයකට දැවී යාමත් සමග. යෝගම අද දිනය තුල පන්දුවර 105ක් නිල වශයෙන් යැවීමට තීරණය කර තිබෙනවා සංවිධායක කමිටුව තරග කොන්දේසියක් හැටියට. ක්ලාස් කරනට දර උත්සාහය සාර්ථක නැහැ. පිත්තේ වදින්න නැහැ පන්දුව ඉල්ලීම් කරන මම හිතන්නේ මේ පාසල් ක්‍රීඩකයන් හැම පන්දුවක්ම කළුරකින් අතර යන විට ඉල්ලීම් කරන උඩ පන්දුරක් ගත්තා කියලා මෙන්න මේ පුනරුපණය පායින පැත්තෙන් පන්දුව දෝලණය වෙද්දී මෙන්න නැවත වතාවක් ස්ටම්ප් විෂන් නැත්නම් කඩුල්ලේ කැමරාවෙන් ලැබෙන දර්ශනය ThePapare.com අපේ නිෂ්පාදක නැත්නම් අපේ තාක්ෂණික ශිල්පීන්ගේ සුවිශේෂී දක්ෂතාවයක්. ඒ වගේම සෙන අද 5:40 නිල වශයෙන් තරගය නතර කිරීම නියමිත තිබුණා. නියමිත පන්දුවර ප්‍රමාණය යැවී නැතොත් තව අමතර විනාඩි 30ක් පැය භාගයක් අනිවාර්යයෙන් උඩ පන්දුව රැක ගන්නවා. සමගම මේ අවස්ථාවේදී දීපාල් ගුණවර්ධනගේ ඇඟිල්ල ඉහළට එසවනවා. දෙවන කඩුල්ල හැටියට ජයවිහාන්ගේ ඉනිම නිමා වෙනවා. ලකුණු 7ක් ලබා සිටියේදී මේ පන්දුවේ පුනරූපණය ඔෆ් ස්ටම්පේට ඉවතින් ඇදින පන්දුව ඩ්‍රයිව් පහරකට උත්සාහ කරේ. ලේෂාන් අමරසිංහ කඩුරු රකින්න දක්ෂ ලෙසම උඩ පන්දුව රැක ගන්නවා. පසුගිය වසරේ ශතකලාභී පිතිකරුවා දැවී යනවා ජයවිහාන් මහවිතාන ලකුණු 7කට. Cheesy treats, we want more. Crescent Mini Keeves. Try it. Love it. The original Mini Keeves, only from Crescent. අපරණ දාන්න ඊළඟ එක පුළුවන්. මෙන්න 6 වෙනි පන්දුවට තව එක පන්දුවක් ඉතුරු තිබෙනවා. විනිශ්චයකාරවරුන් දෙදෙනා සාකච්ඡාවක එකම ඉසපතන දීර්ඝගණන් ප්‍රේක්ෂිකාවන් ඉහළ මාලය
ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ආරම්භක කඩුල්ල බිඳ වැටෙන ලකුණු 20 දී දෙවන කඩුල්ලත් බිඳ වැටෙනවා ලකුණු 20 දී ආරම්භක පිටිකරුවන් දෙදෙනාම දැන් ක්‍රීඩාගාරයට ගොස් අවසන්. යොහාන් ලියනගේ ලකුණු 12කට ජයවිහාන් ලකුණු 7කට. නමුත් ප්‍රථම කඩුල්ල වෙනුවෙන් ඉස්පතන විද්‍යාලය ලකුණු 30ක සබඳතාවයක් ගොඩනැගුවා. වෙන පුනරූපණය බලමු කළු රකින්න පන්දුව රැකගත් ආකාරය. ඉන් අනතුරුව ඔහු හොඳ උඩ පන්දුව රැකගත් අවස්ථය අපිට තාමත් හොඳින් දැන් දර්ශනය වෙනවා. ලේෂාන් අමරසිංහ ඉතා හොඳින් පන්දුව රැක්ගත්තා කඩුළු රකින්න කණ්ඩායමේ උපනායකත්වයේ දරන ක්‍රීඩකයා. සෑහෙන පහලින් පන්දුව ආවේ. ඔහු හරියාකාරව පන්දුව දෙස දැස් යොමාගෙන සිටිය මේ දීපල් ගුණවර්ධන විශ්වකාරවරයා පොලිස් පරීක්ෂකවරයා කෙලින්ම ඇඟිල්ල ඔසවලා සංඥාව ලබා දෙනවා. පන්දුවර 5යි පන්දු 5යි. තර්ස්ටන් විද්‍යාලයේ ලකුණු 20යි කඩලු 2යි 56 වන සහෝදරයන්ගේ සංග්‍රාමයේ මේ ප්‍රථම දිනීය ක්‍රියාත්මක වන්නේ කොළඹ SSC ක්‍රීඩා පිටියේ ලකුණු 169කට සියලුම ක්‍රීඩකයන් දැවී ගියා ඉසිපතන විද්‍යාලය. ඒ අනුව මුල් ඉනිමේ ජයග්‍රහණය සඳහා ලකුණු 170ක් ලබා ගත යුතුයි. මේ අංජු කරුණානායක නව පිටිකරුවා තරග 4කදී ලකුණු 61ක් වැඩිම ලකුණු සංඛ්‍යාව නොදැවී 24ක් ලබාගෙන තිබෙනවා. අද පන්දු රැකීමේදී ඉතා හොඳින් පන්දු රැකීමේ කාර්යයේ නිරත වුණු ක්‍රීඩකයා අංජු කරුණානායක උඩ පන්දු 2ක් ඔහු රැක ගැනීමට සමත් වුණා. උඩ පන්දු 3ක් රැකගෙන තිබෙනවා. හොඳ පන්දුවක්. තරමක් පිටිකරුව ආසන්නයේ පන්දුව පද්ධතියේ ඔන්රොයි පහරක් එල්ල කරමින් මිඩොන් හරහා පන්දුව යොමු කරනවා. අතර වාරයේදී ලකුණු 2ක් සදා පාසුවෙන්ම ප්‍රතිමාරු කරගන්නවා. කොච්චි සැරට කට ගැස්සෙන ක්‍රසන්ට් කොච්චි බයිට්ස්. කොච්චි බයිට්ස් නං ක්‍රසන්ට්ම තමයි. Are you or someone you care about prone to heart-related illnesses? You can now rest easy with Avid Heart. Avid Heart lets you get a medical-grade EKG anywhere, anytime. Save a life and give yourself or loved ones peace of mind. Approved by the National Medicines Regulatory Authority. Avid Heart. Heart health at your fingertips. Purchase your Avid Heart device today for just 23,990 rupees and get a free My Doctor Couples package. Available at selected Dialogue customer care centers island-wide. Dialogue. The future today. Good start. The Thurstan Open is back in the pavilion with a total on 20. I'm sure Furvis will be very interested to see how Dinath Disanayake fares in this particular innings. See the replay there, big LBW appeal. Going over the top clearly. Yeah, of course, Dinath Disanayake has been bowling really well right throughout the season. As well as Kali Kamad, really impressive. The two quicks of Isipathana College. And getting that ball to swing from the right length. And as we predicted, Isipathana College need to get early breakthroughs. Haven't failed these two bowlers so far. Dinath Disanayake into this fourth over, just given away four runs and picked up a wicket. It's an absolute peach of a delivery. Third year player, Dinath. Modest as far as his figures concerned, best of 3 for 10, just 15 wickets in 12 matches because the spinners have been doing most of the hard work. Chief guest at the opening ceremony was captain of Thurstan in 1961, Saraj Jayatilaka. Close. His speed and his movement is creating plenty of pressure despite that boundary. Lucky escape there. Dinath Disanayake a bit unlucky. It bisected that gap between gully and cow point.
As you said, Haritha, the speed definitely did play a part in that delivery. Clearly, Avishek Kaushalya was pretty late on it. Late swing and trying to play through onside, getting that thick outside edge through gully area. Thisanak has been really impressive with the swing and the pace he's been delivering. Avishek Kaushalya, second year player, playing in his 11th game for his school this season. A best of 42 for him. Lovely, beautiful. It's beautiful stuff by Thisanayaka. The swing from the left hand, the bounce, the pace. Yeah, I can't help but make the comparison with Nuan Soiza. Leaving the batsman. That ball was too good for a snick. Sometimes when the ball moves, you just need a little bit of movement to get a outside edge. If they stuck too much, most of the time the outside edge or the inside edge will definitely miss. That's exactly what happened there as well. Thisanayaka getting that off the pitch that time. It's not swing, it was seam. He's playing and missing, living dangerously. Avishek Kaushalya. What draws the batsman for the fall shot is the length. It's not full, it's not short, it's right length, correct length. It's just full. There you go. Ample movement again by Thisanayaka. What do you do when you realize that the ball is moving a little bit? You try to put your fingers across the seam and try to reduce the movement, or what? Well, there are ways and tricks to do it. And it comes with experience as well. There you go again. Beauty. It's turning out to be a beautiful over. Playing and missing was the norm as he completes his over. 7 completed, 26 for 2, Thurstan in reply. Bad delivery by Kali Kamath. Straight down the leg side. There's big back between mid-on and fine leg, as there's no deep short square leg or short mid-wicket fielder. Just 2 feet controlling in the leg side. And Kali Kamath missing that radar. There you go. Easily picked up by the batsman there. Still had to get the placement right. He did it quite well. Ahmed, who's been a 5-wicket all bowler once for Isipathana. Kalik's job should be to support Thisanayaka from the other end. Just have to keep one line, one length. And the way Thisanayaka is bowling, it's a matter of time he's going to pick another couple of wickets, something like that. To do that, Kali Kamath got to build the pressure by bowling one side of the wicket. Vikramanayaka is in business. He's playing some glorious shots. He was good on the field with 3 catches. Now with consecutive boundaries, he's got to double figures. A beautiful shot there by Anju Karunanayaka on drive. Straight past the mid-on fielder. Too full there by Kale. Beg your pardon, Kalk. And no second invasion needed for Anju. As Haritha said, he looks in fine form. Fresher is experiencing what big match cricket is all about with this innings. 24 not out has been his season's best, playing in only his 5th game.
Late bloomer, one would think, through the season. Look for a Yorker, but again well placed, beautiful timing. Oh, Karuna Nayaka, a hat-trick of fours for him in this over. Not good bowling by Kalik again. Full toss down the leg side. With the form in Anju Karunanayaka in, there's no need to have the second mutation. There you go. Strain down the leg side. Ankle light full toss. Happy days for the batsman. After losing both openers for 20 and in particular Jayavihan Mahavithana century making the last big match, this is a good response. I hope Thurstan coach has given them some positive advice. He's making Isipathana pay with some loose bowling. Another couple of runs. This is going to turn out to be a very positive over for the batsman and for his team, Thurstan. If you look at the scorecard, out of 40 runs, 31 away given away by Kali Kamar, just under 4 overs. That's not that's exactly what you want as a captain of Isipathana. One bowler bowling brilliantly, the other bowler from the other end leaking away runs, especially with the swinging ball. We were talking about how to control the swing in the last over. I guess it's something that you learn with experience, how to control swing. These youngsters are still learning the art of fast bowling. So these youngsters will take time to control how to swing, how to control a swinging ball as well as seaming delivery. So I think the more they bowl, the more they play in wickets at such manner. I mean, school level, they don't get wickets, this assistant to the fast bowlers. But as soon as they come to international standard grounds, that's what you get. So it's all about learning curve for these youngsters. The more the cricket they play, once they leave college level, when you go to that first level, they'll definitely be bowling more in these conditions. He'll be happy to complete that over. An expensive one, 8 completed, 40 for 2, Thurstan in reply. Crunchy munchy. Fiery Kochi. Crescent Kochi Bites. Try it. Love it. The original Kochi Bites only from Crescent. Would have been the story. I reckon in case if Isipathana playing only 2 fast bowlers, there's a rule that first 10 overs the fast bowler has to bowl 10 overs. For Kali Kamar, they sustained an injury. What's the rule there, Haritha? Got any idea? Yeah, I think somebody else need to bowl slow medium. And I was told by our scorer that there is another fast bowler in. That's the story. Yasiru Kasturu Arachi, I was told. Top score for Tevindu Dikwella. Bhavanta Jayasinghe 5 for 37. His first 5 wicket haul. And bowled well with an older ball. Bhavanta Jayasinghe didn't bowl that well with a new ball first up, but came back after lunch. Ball bouncers. It was very unpredictable. Picked up 5 wickets. Last 4 wickets going down within the space of 2 overs for the addition of just 1 run. 2 batsmen dismissed without scoring. The other batsman stayed unbeaten without opening the mark. Captained out for naught. So was Kalik, Madhushika and Kalik. Good start for Thurstan comparatively.
despite losing a couple of wickets. Full phase of the bat by Isipathana. Not trying to work away towards square, towards mid wicket. The previous he found out and got a thick outside edge. Went through gully for a boundary. Not repeating that same mistake. Very well done by the youngster. Learning quickly. It's all about learning from your mistake as quickly as possible. That's good to see Isipathana doing that. End of the first 10 overs, Isipathana had not lost a wicket but only scored 20 runs. So almost double on both teams, 40 runs and 2 wickets for Thurstan. I'm really interested because it's going to be a long session for this, and if two batsmen get set on this SSC track, good for batting, they'll be looking at 3.5 runs and over. Definitely. Once the shine of the new ball goes away, I think it'll be very good to batting. And then Thurstan tiring away before bowling his heart out into his 5th over. Lovely, beautiful. Again on that beautiful length outside the off, call it the 4th off stump. Corridor of uncertainty. You know what I like best is his follow through. Very few bowlers with his sort of speed have that sort of follow through which almost intimidates batsman after a good delivery. Absolutely. If you could have the replay of that previous delivery, everything was perfect. The length, the line, the follow through, the run up. Superb rhythm. That's why I said at the start of the commentary session, I'll be interested to see what you say of this fast bowler. You very seldom get a fast bowler of this nature. I can recall Kalana Pereira of St. Thomas's, but I still feel that this guy has more rhythm. See, he's moving the ball in both directions. The batsman is clueless at the moment. See, replay of the previous delivery. There we go. See, it's bounce. Pace, movement is lovely to see from a schoolboy. Especially trying to bowl both sides of the wicket. That's the impressive part about his control. His control in bowling in one side. That's why you have 3 slips and a gully. It's good. It's important to stick to basics when the ball is moving. So good maturity shown so far by the Sarnaika. Isipathana not unfazed by the extra speed. Good stuff. I really enjoy watching him bowl. Take this. There you go. Nice right arm as well as the right arm, non-bowling arm. We say it to lock in. We call it lock in. That's a good example there. The follow through, as you mentioned, it's very impressive by this youngster. A lot of work to be done, still young. I'm pretty sure the more he plays, more he gets matured, the more he gets fitter, the pace will improve, the bounce will improve, the movement will improve. I hope there won't be a burnout in his school cricket career. I mean, a wicket-taking option. If you try to overbowl this youngster, injuries may come in. Oh, that really took off. We are seeing so many other things from Dinath Dissanayake that simply took off. Brilliant stuff. 9 overs completed, 45 for 2 Thurstan.
The spring of madness is upon us. Gear up for the celebration of the pinnacle of schools cricket. Get ready for March Madness, live on Dialogue Television, MyTV, and ThePapare.com. This is the beginning of March Madness. That really took off. I mean, Leshan had no chance reaching that one. I want to be a little bit critical on that delivery. It's a bit too short. This track, I think the radar was lost there by Dinit Disanaik. But saying that, can't fault that guy for much effort he has put in. The moment he got, he's been really impressive. As you see, Yasir Kasturi Arachi from the Vidyala Mavathian. That's third seam of Isipathana College. He was last man out as Isipathana were bowled out for 169, giving Sandarud his fourth wicket and Anju his third catch. What a movement there, straight away by Yasiru. He looks strong in his shoulders, strong upper body. Plenty happening. Slightly shorter there by Yasiru. Still getting that movement away from the left-hander. Yes, getting the batsman, especially the left-handed Abhishek Kaushalya, if you can get him driving, I guess the slip fielders will be in play with the bounce he's getting. Not bowled too much, he's a fresher. It's all over the place. He's got his radar still. Impressive what the bounce he's been getting the last three deliveries. Thurstan is a different context altogether because of his physique, I would believe. Just a question of getting his mind focused. Not a bad option for coach Suranga Vijayanayaka. Straight off the helmet. It's a good bouncer there by Yasiru. I see what he's thinking, and I liked. Well directed. Well directed bouncer. There you go, the replay. Right on the lid. It's reminding the batsman it's not all about in the front foot. That's a good quality of a fast bowler. He was there briefly and he saw Bhavant bouncing out at the Isipathana tail and finishing with 5 wickets. In the back of his mind, he has that. Good again. Good leave. Haven't got the radar right, Yasiru. It's good to see once he gets the radar right. I guess the amount of bounce he's getting, he'll be in play. I like what he's doing. Slowly trying to settle in. He's getting a lot of encouragement from the mid-on and mid-off. It's a made no all right for him, but it was not perfectly directed. 10 overs gone. Thurstan 45 for 2.
ක්‍රීඩා පුවත් සිංහලෙන් www.thepapare.com වෙබ් අඩවියට පිවිසලා සිංහල භාෂාව තෝරාගන්න. ක්‍රිකට්, රග්බි, පාපන්දු, වොලිබෝල්, මලල ක්‍රීඩා, පැසිපන්දු විතරක් නෙමෙයි වෙනත් ක්‍රීඩා සහ විශේෂාංග ලිපි වුණත් The Papare සිංහල තුලින්. ඇයි අපේ වීඩියෝ පිටුව ක්‍රීඩාව හා සම්බන්ධ දහසකුත් එකක් වීඩියෝ, සම්මුඛ සාකච්ඡා. ඒ වගේම ඇසිදිසි, රග්බි පිටිය, පිටියේ කතා, ස්පෝර්ට්ස් මසාලා වගේ සතිපතා ජනප්‍රිය විශේෂාංග නරඹන්න. ඔබේ පරිගණකයෙන්, ටැබ් එකෙන්, එහෙමත් නැත්නම් ස්මාර්ට්ෆෝන් එකෙන් ලබා ගන්න ඔබට ලේසියෙන්ම පුළුවන්. The Papare සිංහල ක්‍රීඩා පුවත් ඩිජිටලීකරණය. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තඹගෙන හොඳින් පෙරාගත්තා. කල් ටිකක් දැම්මා, ටෙම්පරාදු මිශ්‍රණය දැම්මා. ටෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු කොත්තු. Six Nations Rugby 2019. 50 matches, 6 action-packed weekends. 2nd February to 16th March, live and exclusive on Dialogue Now, channel number 1. Dialogue Television, Sri Lanka's #1 television experience. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. Crescent Mini Caves. Mini Caves nang Crescent ma tamai. Elephant House Milk. නැවතත් ඔබ අතරමැදට. Back with the live action from Maitland Place, the SSC grounds. Third session of play in 56th, the Battle of the Brothers, the Thurstan Isipathana big match. After the first water break, after tea in the Thurstan innings. Openers have been dismissed. Both departed with a total on 20. So it's a 25-run partnership so far between these two. Big appeal. Looks like too high from distance. Mind he's keeping the batsman reminded about what he can do. Definitely going over the top. Big hard effort so far by Disanayaka into his sixth over. Given his all. Ideally the skipper of Isipathana would love to get a wicket from him. Probably he'll bowl the maximum of 7 overs and then take the break. Shot. Played to his body. Good timing. Reasonable placement. Runs. Definitely placed close to his body. Short in length. And right over the top by Anju. Karpanayaka racing through extra car for 2 easy runs, and we see straight away there's change of field. Short mid-wicket fielder shifting across to the short extra cover area. Understand why there was a short mid-wicket fielder. It's mainly because Disanayaka swings his back team to the right-handers. But ever since then, with the new ball just been getting older and older into this 11th over, swing is a bit dying at.
on the leg side. Very well kept by Ishan number swinger. The owners gave Thurstan a decent start. Into the fifth over, they had put up 20 before Johan Lien gave us first out for 12. Then Jayavihan Mahavitana followed him for 7 without any addition to the total in the very next over. That was a surprise dismissal. Anju looks settled. I mean, in his mind, he knows what he's trying to do. He's farming the strike from Dissanayaka, I think, which is a good thing on his part, a very positive approach. I think they also understand the new ball burst by the Dissanayaka is the crucial point of these innings. Trying to give less wickets as possible to Dissanayaka being the strike bowler. Dinath being the third year player, bowling to the fresher Anju Karunanayaka. He's releasing the pressure a little bit by bowling outside the leg stump. This is what the youngsters should learn, to keep the pressure up, not letting the batsman away and not trying too many things. And when the ball is doing a little bit, it's important to stick to basics, trying to pitch in the right all the time rather than trying to hit the middle stump. Good Maravak. Tattoo in the sky day. And Air Force will be celebrating their anniversary. Better delivery. Better shot. 11 gone. 47 to Thurstan in reply. Okay, she's ready. Yes, I'm ready. Impressive CV. But why do you want to work here? Is your unlimited package limiting you? Be really unlimited with the largest network. Talk unlimited with more than 13 million Sri Lankans with Dialog. Dialog Blaster Unlimited. A range of daily, weekly and monthly plans. Dial #678# to convert your package or get a new connection. It's always been my dream to be a part of a blue chip company. පන්දුර 11ක් අවසන්. කොළඹ තර්ස්ටන් විද්‍යාලයේ ලකුණු 47යි කඩලු 2යි. මුල්ලිනිමට රතන විද්‍යාලයේ ලකුණු 169ක් ලබා ගත්තා. මේසි ක්‍රීඩා පිටුවේ ඉහළින් හෙලිකොප්ටරයක් ගමන් කරන අපට දක්නට ලැබුණේ. හොඳ කාලගුණ තත්ත්වයක් අද දක්නට ලැබෙනවා ICC ක්‍රීඩා පිටියේ 56 වන සහෝදරයන්ගේ සංග්‍රාමයේ ක්‍රියාත්මක වන්. හොඳ පන්දුවක්. යලිත් දිනේෂ් උපේන්ද්‍ර මා සමග සුබ සන්ධ්‍යාවක් දිනේෂ්. සුබ සන්ධ්‍යාවක් ජාලිය ප්‍රේහිතවතුනි සුබ සන්ධ්‍යාවක්. මම හිතන්නේ පතන වේග පන්දියවන් නම් ඉතාමත්ම හොඳින් පන්දියීමේ කාර්යය ඔවුන්ගේ වේගය සහ ඔවුන්ගේ දෝලනය මෙහිදී ප්‍රමුඛ කාර්යභාරයක් ඉෂ්ට සිද්ධ කරන බව තමයි මගේ නම් විශ්වාසය. හොඳ පන්දියවීමක්. කඩලු දෙකක් බිඳ වැටුණා ඔවුන්ගෙන්. යොහාන් ලියනේ දැවි ගියා ලකුණු 12කට. ඒ වගේම ජයවිහාන් මහවිතාන ලකුණු 7ට පසුගිය වසරේ ශතකලාභී ක්‍රීඩකයා දැවි ගිය ලකුණු 7කට. මහවිතාන දෙන්නේ මේ වසර මේ තරඟය ආරම්භ කරන විට තිබුණේ තරමකට ටිකක් වෙනස් කතාවක්. එල්ලකල දිහාට නොවේ පන්දු පහර ක්ෂකවක් දෙසට විශේෂයෙන් ඔහු සම්බන්ධයෙන් තිබිච්ච කතාව කියන්නේ ඔහු මේ වන විට සුපුරුදු රිද්මේ නෙවෙයි ඉන්නේ කියන එක. ඒ පැහැදිලි වුණා මේ ඉනිමේදීත් ඔහුගේ ඉනිම ලකුණු 7කට සීමා වීම සමග. අංජු ලකුණු 18ක් ලබාගෙන තිබෙනවා පන්දු 14කට මුහුණ දෙමින්. අංජු කරුණානායක ඒ වගේම ආවිෂ්ක පන්දු 23කට මුහුණ දී ලකුණු 5යි. තවත් ලකුණු 122ක් පිටුපසින් කඩලු 8ක් අතතිව මුල් ඉනිම පන්දුර 60කට සීමා වෙනවා. කයම් දෙකටම මුල් ඉනිමේදී පමණයි මේ නීතිය ක්‍රියාත්මක වන්නේ.
පායින්ෙන් පිටත ඇදීන පන්දුව ග්ලාන්ස් කිරීමට සහ කළේ පන්දුව ඇදීගේ ෆයින් ලෙග් වෙත ඒ ලෙග් බයි ලකුණක් හැටියට දීපාල් ගුණවර්ධන විනිශ්චයකරු සංඥා කරනවා. අතිරේක ලකුණක් තර්ස්ටන් විද්‍යාලයට. මම හිතන්නේ අද අති විශාල ප්‍රේක්ෂකයන් සංඛ්‍යාවක් නැහැ තරගයෙන් දැක බලා ගැනීම සඳහා. නමුත් හෙට විවේකී සතියන්තයට එළඹෙනවා. ඒ නිසා අර කලකින් මුණ නොගැහුණු මිත්‍රකම් මුණ ගැසීමේ හොඳම තෝතැන්න තමයි මහා ක්‍රිකට් තරඟය. තමන් පාසල් සමයේදී එකට කාලය ගත කළ පාසල් මිතුරන් අවුරුදු ගණනාවකට පස්සේ සමහරුන් හඳුනා ගන්නට බැරි තරම් රූපකායන් වෙනස් වෙලා. හැබැයි හඳුනා ගන්න පුළුවන් එකම කාරණාව එදා වගේම වුණ අතර තිබෙනා උත්සාහ මෙය වින්දනයේ පිණිස බිග් මැච් එකක් මහා ක්‍රිකට් තරගයක් කියලා කියන්නේ හරි අපූර්ව තැනක්. යසිරු ඉතා හොඳ පන්දුවක් කෙල්ල කරනවා. යසිරු කස්තුරි ආරච්චි පන්දුවයි මේ කාර්යයේ නිරත වන්නේ. ඔහු මේ දක්වා ලකුණු ලබා දුන්නේ නැහැ පන්දු යැවීමේදී. ඔහුගේ පෞද්ගලිකව ක්‍රියාත්මක කරන දෙවන පන්දුවරේ මේ ක්‍රියාත්මක කරන්නේ. දැනට පන්දු 10ක් ඔහු යවා තිබෙනවා. එකදු ලකුණක් හෝ ලබා නොදී. යසිරු මේ තමන්ගේ පළමු මහා ක්‍රිකට් තරගයට මුහුණ දෙන්නේ. තාමත් ඔහු ලකුණු ලබා දී නැහැ ප්‍රතිවාදීන්ට. නිවැරදි ඉලක්කය, නිවැරදි මාවත ඉතාමත් හොඳින් ක්‍රියාත්මක කරන පන්දු 10ක් තුළ එකදු ලකුණක් හෝ ලබා නොදී ඔහු පන්දු යවන්නේ. ඔහු පන්දු යවන විට තමාගේ ඔෆ් ස්ටම්ප් එක දෙසින් ස්ලිප් කිඩ දෙදෙනෙක් ගලී ක්‍රීඩකයෙක් ඒ වගේම බෑක්වර්ඩ් පොයින්ට් එක්ස්ට්‍රා කවර් මිඩ් ඔෆ් හි පන්දු රකින්න ස්ථානගත කර තිබෙනවා. පායින් දෙසින් ෆයින් ලෙග් ස්ක්වා ලෙග් සහ මිඩ් ඔන් හි පන්දු රකින්න යොදවා තිබෙනවා. යනුව පැහැදිලිව ඔහු ඔෆ් ස්ටම්ප් එක තමයි ආක්‍රමණය කරන්නේ. ඒ තමයි විය යුතුව තිබෙන්නේ. අපකට පහරක් කෙල්ල කරනවා පන්දුව තර්ඩ්මැන් කලාපයේ දෙසින් 4 සීමාව වෙත. තර්ඩ්මැන් හි පන්දු රකින්නෙක් නැහැ. ඒ අවසරය ලකුණු 4ක් කරා ගමන් කරන්නට ආංජුගේ ලකුණු සංඛ්‍යාව 22ක් දක්වා ඉහළට. ඒ සමගින් ලකුණු 50 කඩේම පසු කරනවා තර්ස්ටන් විද්‍යාලීය කණ්ඩායම. 52කට කඩලු 2යි 12 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ. ඒ 9 වන 4 පහර අපකට පහර ගලී ක්‍රීඩකයාගේ හිස්සට ඉහළින් පන්දු යොමු කරන්නේ. ඒ අනුව ඊට එරෙහිව ලබා ගන්නා ප්‍රථම ලකුණු 4කින් ලකුණු ලබා ගැනීම ආරම්භ කරන්නේ ඔහුගේ 11 වන පන්දුවේ. පන්දු 10ක් තුල ඔහු ලකුණු ලබා දුන්නේ නැහැ. මේ SSC ක්‍රීඩාංගණයේ ලකුණු පූර්ව දැන් 5 පසුවේ 4 පසුවේ මිනිත්තු 8ක් පමණ වී තිබෙනවා. අද 5:40 වෙනතුරු තරගයේ නිල වශයෙන් ක්‍රියාත්මක වීමට නියමිතයි. ඉවර හොඳ විශ්වාසයක් ඇතුව පෙර පාදයට පැමිණ පන්දුවේ ගමන් මාර්ගයේ සිට පහරල කරන මිඩ් ඔෆ් කලාපයේ වෙත ලකුණක් නැහැ. පන්දු වාරය අවසන් 52යි. කොච්චි සැරට කට ගැස්සෙන ක්‍රසන්ට් කොච්චි බයිට්ස්. කොච්චි බයිට්ස් නම් ක්‍රසන්ට්ම තමයි. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. අද දිනේ සමස්තයක් හැටියට පන්දුවර 70ක් අවසන් වී තිබෙනවා. ඒ අනුව තවත් පන්දුවර 35ක් යැවිය යුතුයි. දැන්ට තර්ස්ටන් විද්‍යාලයේ මේ පන්දුවර 12ක් අවසනදී ලකුණු 52යි කඩලු 2යි. ජාලී මේ ලකුණු වේගය දිහා බැලුවාම නම් ඉසිපතනයට වඩා සෑහෙන ඉදිරියෙන් තර්ස්ටන් විද්‍යාලයේ පිටිකරුවන්. මොකද ඔවුන්ට තිබෙනා වූ අභියෝග 169ක්. ඒක ඊටම විශාල එකක් නොවේ. තනතිරුව පිටිකරුවන්ට යෝග්‍යයි පන්දුවර පහර දී හැකි SSC තනතිරුව දන්නවා. ඒ අනුව මේ වන විට පන්දුවර 12කදී 52ක් කියන්නේ ඔවුන් පන්දුවර 60ම මුහුණ දුන්නොත් නම් තත්ත්වය බරපතලයි. දිනත් දිසානායක නව පන්දුවරේ ආරම්භ කරන බවත් වේග පන්දු යවන්න. හොඳින් තජනාන්විතව පන්දු යවන. ඔහු ලකුණු 11කට එක් කඩුල්ලක් විශේෂයෙන්ම යොහාන් දවලීම සඳහා එල්ල කළ පන්දුව විශිෂ්ට ගණයේ පන්දුවක් හැටියට නම් කළ යුතුයි. අනිවාර්යෙන්ම ඔහු වමත් වේග පන්දු යවන්න ලෙෆ්ට් ආම් ඕවර් ද විකට් අන්තයෙන් පැමිණ පිටිකරුවා දෙත පන්දුව දෝලනය කරමින් මැද ඉන්න කෙලින් ඉන් අනතුරු පිටේ ඉන්න දෙසට ඉපිලුම සහිත දෝලනය පන්දුවක් තමයි යොමු කළේ. මම හිතන්නේ එවැනි පන්දුවකට පිටිකරුවෙක් දැවියන්නේ නැත්නම් පන්දු යවල වැඩක් නැහැ. යවල වැඩක් නැහැ. තේරුමක්ම නැහැ. ඉතින් ඉසිපතනේ බිහි වූ තවත් සුවිශේෂීවත් වේග පන්දු යවන්නේ නුවන් සොයිසා අපට සිහිපත් වෙනවා. ටෙස්ට් තරගයකදී පළමු පන්දු තුනෙන් කඩලු 3ක් දවා ගැනීමේ වාර්තාව. ඔහුගේ පළමු පන්දුවරේ තරගයේ ප්‍රථම පන්දුවරේ නොවේ මට මතකයි. හරාරේදී සිම්බාබ්වේට එරෙහිව අවාසනාවේ දර්ශන දකට හැකියාවක් ලැබුණේ නැහැ කිසිවෙකුට. තුන්වෙනි පන්දුව තමයි දැක්කේ. මම සජීවී විස්තර විචාරයක ගෙනීමේ වරඹ ලැබුණේ තරගයට. නමුත් තුන්වන පන්දුව තමයි අපිට දකින්න ලැබුණ නැත්තේ. පළවෙනි පන්දු දෙක දැක්කා. මගේ විශ්වාසය ඒ තරගයේ පළමු පන්දුවාරේ.
ඔහු යව මම හිතන්නේ අපේ අතින් වාස් පන්දු යව ඔහුගේ පන්දුවරේ අපි ඔන්න විමසීමක් කරමු ඊළඟ පන්දුවලට. මගේ මතකයේ හැටියට ඔහුගේ ප්‍රථම පන්දුවරේ නමුත් තරඟයේ දෙවන පන්දුවරේ අපි නිවැරදිව දත්තය ලබා දෙන්නම්. ගෝනේ දෝලනයේ සහිතයි නමුත් පහර හැඩයි මිඩ් කලාපේ හැරපියා කෙලි මහතරේ සීමාව වෙත දැකුම් කළු පහරක් මනරම් පහරක් අර කෝලි ගණේ විරාත් කෝලි ගණේ පහරක් වශයෙන් නම් කළ හැකි මැණික් කඩු චලනයේ පමණයි අවශ්‍ය වුණේ පන්දුව කෙලි මහතරේ සීමාවේ. ආවිෂ්ක කෞශල්‍ය පිටිකරුවා තමගේ පායින කෙලින් වැටෙන පන්දුව මිඩ් විකට් කලාපයෙන් යොමු කරන්නේ. වෙනස විරාත් කෝලි දකුණත් පිටිකරුවේ. දැන් පහර එල්ල කරන ආවිෂ්ක වමත් පිටිකරුවා මැනවින් සිරුරේ සමබරතාවයේ හොඳින් රඳවාගෙන පහර එල්ල කරන්නේ විකට් කලාපයෙන් කාලයේ මැනීම ස්ථානගත කිරීම සුපිරි මට්ටමක ආවිෂ්ක කෞශලෙ. විශේෂයෙන් මැණික් කඩු චලනයෙන් රිස්ට් එක හෙල්ලීමෙන් පහරවල් එල්ල කරනවා නම් කල්යල් මැනීම උපරිමයෙන් තිබිය යුතුයි. ඒ දශමයක් හෝ වැරදි ප්‍රතිඵලය සාමුලින්ම වෙනස්. නැවතත් දිනත් එවර යාන්තිමින් ගැලවුණා කිව්වත් වඩා නිවැරදි. හොඳ නැවත පැමිණීමක්. හොඳ පිළිතුරක්. තමාට එරෙහිව හතරේ පහරක් එල්ල කිරීමෙන් අනතුරුව පිටිකරුවා ඉදිරියෙන් සිටි ආවිෂ්ක කෞශල්‍ය දැන් ඔහු අභිභවන්න සමත් වෙනවා. ඒ පන්දුව හොඳ ආපසු පැමුණු පන්දුවක්. ඒ වගේම සඳහන් කළා මේ ටෙස්ට් තරගයේ කඩළු තිත්වය. එය ටෙස්ට් තරගයේ ශ්‍රී ලංකා ක්‍රීඩකයෙක් ලබාගත් ප්‍රථම කඩළු තිත්වය. එය බිඳින්නට බෑ කිසි කෙනෙකුට. ඒ නිසා ඉසිපතනයේ ගෞරවයක් ඒක පන්දු යවන්න බිහි කළේ ඉසිපතන විද්‍යාලයේ ඒ නුන්සොයිසා. දැන් පන්දු යවන්නේ තවත් වමත් වේග පන්දු යවන්නේ දිනත් දිසානායක. ඔහුගේ මුල් පෙළේ ආරම්භක වේග පන්දු යවන්න. ඉවරෙන් ස්විංග පන්දු පිටිකරුවා වෙතටමයි. ඒ වගේමයි අර්ජුන රණතුංග පිහිටුවා තිබෙන වාර්තාවක් වර්තමානයේ ටෙස්ට් ක්‍රීඩා කරන කිසිම කණ්ඩායමකට බිඳහෙලන්න හැකියාවක් නැති වාර්තාවක්. ප්‍රථම තරගය සහ සියවන ප්‍රථම තරගය සහ සියවන ටෙස්ට් රටේ මංගල තරගය සහ තමන්ගේ රට නියෝජනය කළ සියවන තරගයේ නියෝජනය කළ එකම ක්‍රීඩකයා. තවත් වාර්තාවක් තිබෙනවා චමින්ද මාස් ප්‍රථම පන්දු තුනෙන්ම එක් දින තරගයක ප්‍රථම පන්දු තුනෙන්ම කඩළු තිත්වයක් 2003 ලෝක කුසලාන තරගාවලියේ පන්දු තුනෙන්ම කඩළු තිත්වයක් බිඳ දැමුවා ඒ චමින්ද මාස්. මේ දීපාල් ගුණවර්ධන තරගයේ විනිශ්චයකරු දක්ෂ විනිශ්චයකරුවෙක් දීපාල්. තරම පිටේ පිට අග්‍රයේ දෙසින් දුව ඝට්ටනේ වන්නේ ඇදියන්නේ බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ වෙත ලකුණකට නැහැ ඉඩ. හැබැයි පන්දුවාරේ නිමාවට දැන් ඒ 13 වෙන්න 56යි කඩළු දෙකයි තර්ස්ටන් විද්‍යාලය. ඒ ලකුණු 250ට වඩා වැඩියෙන් ලබාගත් අවස්ථාසන විද්‍යාලය 1967 දී ලකුණු 291ක් 1990 301ක් කඩළු 8ක් ඔහුගේ ඉනිම අත්හිටෙව්වා. 97 ප්‍රථම ඉනිම 258ක්. ඒ වගේ දෙවෙනි ඉනිමේදී 250ක්. ඒ විශේෂයි. ඉනිම දෙකේදීම 250යි වා තිබෙනවා. ඒත් එක්කම 1967න් පසු 1990 වනතුරු ඔවුන් 250ට වඩා වැඩියෙන් වාර්තා කොට 2016 අවසන් වතාවට 291ක් ලබා තිබෙනවා කඩළු 7කට පන්දුවර 110ක් තුන්. දැන් මේ වාර්තා බිඳින්න බෑ. මොකද මේ පන්දුවර 60යි මුල් ඉනිමට ලබා දෙන්න. හැබැයි 250ක් අභිභාවය හැකි. ඒ අභිභාවය හැකි. නමුත් මේ පන්දුවර 110 මුල් ඉනිමට කිසි විට කරන්න බෑ. මේ තරග කොන්දේසි වෙනස් කළොත් පුළුවන් හැබැයි. අනිවාර්යෙන්. නමුත් මේ කොන්දේසි වෙනස් වී තිබෙන්නේ යහපත උදෙසා. ඇත්තට මේ හොඳ ප්‍රවණතාවයක්. නැත්නම් දින දෙකෙන් දින එකමාරක් පමණ එකම කණ්ඩායමක් පන්දුවර පහර දෙනවා නම් එහි බලන්නට දෙයක් නැහැ. ඒක එහිපිටින්ම නිකම් පන්දු යවනවා පන්දුවර පහර දෙනවා පමණයි. විශේෂයෙන්ම දිනේෂ් ගොඩක් වෙලාවට ඒ දවස්වල කාසිය වාසිය උඩ දානකොටම තරගයේ ජය පරාජයෙන් තොරයි කියලා වගේ අදහසක් තිබුණා. නමුත් දැන් තරගයේ ජීවයක් එකතු වෙනවා මේ කණ්ඩායමකට මුල් ඉනිමට පන්දුවර 60ක් ලබා දීම තුළ මුල් ඉනිමේ ජයග්‍රහණ ලබා ගැනීමට හොඳ තියුණු තරගයක් තිබෙනවා. ඔව්. නමුත් පූර්ණ ජයග්‍රහණයක් පිළිබඳව තමයි හැමදෙනාගේම බලාපොරොත්තු. එය ඉටු නොවන තැනදී තමයි මහා ක්‍රිකට් තරඟවලට හඳුන්වා දුන්නේ එක් දින ක්‍රිකට් තරඟ. 56 වෙන සහෝදරයන්ගේ සංග්‍රාමයේ ගිය වසරේ 55 වන මහා සටන හා සමගාමීව පැවතුණු එක් දින තරඟයේ ජයග්‍රහණය කළේ කොළඹ තර්ස්ටන් විද්‍යාලීය කණ්ඩායම. යසිරු යලිත් කැඳවා තිබෙන පන්තියීමේ කාර්ය සඳහා ටොරන්ටන් අන්තිම පිටිකරුවා වෙතටමයි පෙරපාදී ආරක්ෂාකාරී පහර.
දිනත් පන්දුවන්ට අපි වමත් වේග පන්දුවන කතා කරේ ඔහුගේ ඉතාමත් හොඳ රිද්මයක් හොඳ ඉලක්කයක් හොඳ පතිතයක් තිබුණා. ඒ වගේම වර්තමානයේ ශ්‍රී ලංකා කණ්ඩායම තවත් සුවිශේෂී වමත් පන්දුවන්ෙක් හඳුනාගෙන තිබෙනවා විශ්ව ප්‍රනාන්දු. අදත් මුල් ඉනිමේදී ඔහු ඉතා හොඳින් පන්දු යවුව කඩු දෙකක් පිට දවාලුව. ඒ වගේම හෂීම් අම්ලා තමා ගෝල්ඩන් ඩක් මුහුණ දුන් ප්‍රථම පන්දුවේම දැවී ගිය ඉතිහාසයේ ඔහුගේ ප්‍රථම අවස්ථාවට මුහුණ දීමට අත්කර දුන්නා විශ්ව. ඒ වගේ අද දිනේ දෙවන ඉනිමේදීත් එක් කඩුල්ලක් බිඳදමා තිබෙනවා. ඒත් විශ්ව ප්‍රනාන්දුමයි කඩුල්ල ලබාගෙන තිබෙන්නේ. ඕ දැන් විශ්ව ප්‍රනාන්දු හමුවේ හසින් අම්ලාගේ රැවුල ගිනි අරන් ඉන්නේ. හැම අවස්ථාවකදීම ඔහු ඉදිරියේ තමයි ගොදුර බවට පත්වන්නේ. එවරත් පිටිකරුවා වෙතටම හොඳ පාලනයක් සහිතව විශේෂයෙන් මේ වේග පන්දයවන්නන් දෙදෙනාගේ ශරීර භාෂාව මේ බොඩි ලැන්ග්වේජ් එක දිහා බැලුවා නම් හොඳ වේගෙන් දිවීමක්, හොඳ රිද්මීය ධාවනයක්, හොඳ ඉපලුමක් ලබා ගන්නවා. පෙර පාදයේ තදින් ඝට්ටනය කරනවා මේ පන්දයවන්නන් දෙදෙනාම විශේෂයෙන්. අපි විශ්ව ප්‍රනාන්දු ගැන සඳහන් කරලා අද දෙවැනි ඉනිමේදී ඩීන් එල්ගා දවාලීමට සමත් වී තිබෙනවා. ඔහු දිවා භෝජනය සඳහා තරගය නතර කරන විට දකුණු අප්‍රිකානු දෙවන ඉනිම ලකුණු 10යි එක් කඩුල්ලයි. කොහොමද දවස් දෙකක් ඉතුරු වෙයි තරගය නම්. නව සුසංයෝගයක් ශ්‍රී ලංකා කණ්ඩායම හඳුනාගෙන තිබෙනවා. ඒ විශ්ව ප්‍රනාන්දු සහ කසුන් රාජිත ආරම්භක වේග පන්දයවන්න දෙදෙනා. ඇඹුල් නොමැතිවීම තමයි තිත්ත කතාව. ඇඹුල් දෙනිය, ලසිත් ඇඹුල් දෙනිය. මේ යසිරු කස්තුරිය ආරච්චි. පිටින් දෙපටින් ස්කා ඩ්‍රයිව් පහරක් කෙල කරනවා. පන්දුව කෙලිම ස්වීප් කව කලාපයේ දෙසට එක ලකුණයි දෙවන ලකුණත් වාර්තා කරනවා. හතරේ සීමාව අබියස බිම වැතිරි පන්දුව නතර කරගත්තා. නමුත් ඒ ඊඩකඩ ඒ මහන්සිය තවත් ලකුණකට ඊඩකඩ ලබා දුන්නා කියන එක මගේ නම් විශ්වාසය. ලකුණු තුනක් කඩුළු අතර දිව්‍යමින් වාර්තා කරගන්නවා. ඒ ලකුණු තුන අවිෂ්කට අංජුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව දැන් 25ක් දක්වා මේ යසිරු කස්තුරිය ආරච්චි පන්දියව නමෙන් බලන්න. ඔහුගේ තාවනය හෙමින් ළඟින් පියවර තබයි නානතුරු ජවයේ සහිතව පහත් කරගන්න පැමිණි කොන්ද නැවත වතාවක් කෙලින් කොට හොඳින් ඉපුලම ලබාගෙන ෆලෝ ත්‍රූ එකේදී නැවත වතාවක් Tamanගේ දෙනෙත් පිටිකරුවා වෙත රඳවාගෙන මෙන්න බලන්න. හොඳ රිද්මීය තාවනයක්. හැදෙන ලක්ෂණ ඕන තරම්. ඒ වර පෙර පාදයේ සිට ඩ්‍රයිව් පහර අපි ඔහු පිළිබඳව සාකච්ඡා කළා පමණයි. මෙන්න තුන්වන කඩුල්ලේ අහිමි වීම ආවිෂ්ක පිටියෙන් ඉවතට 59 දී තුන්වන කඩුල්ල බිඳ වැටෙනවා. සාර්ථක පන්දයවීමක් රයිට් ආම් රවුන්ඩ් විකට් අන්තයෙන් පැමිණියා. සාර්ථක ප්‍රතිඵල නෙලා ගන්නවා. ආවිෂ්ක පිටියෙන් ඉවතට ලකුණු 9ක් ලබා සිටියදී තමත් හොඳ පන්දුයයිමක් යසුරු මැනවින් රිද්මයානුකූලව පන්දු යවමින් සිටි රයිට් ආම් රවුන්ඩ් විකට් ආකාරයට යොමු කරන පන්දුව ඔෆ් ස්ටම්ප් එකට ඉවතින් ඇදීදී පෙර පාදයේ ඩ්‍රයිව් පහරකටයි උත්සාහ කළේ ආවිෂ්ක. නමුත් ප්‍රතිඵලයේ කඩුල්ල අහිමි වීම ඒ අනුව දැවි යනවා ආවිෂ්ක කෞශල්‍ය ලකුණු 9කට පන්දු 31කට මුහුණ දෙන්නේ. හරිත වර්ණය Tamanගේ තේමාව බවට පරිවර්තනය කරගත් ඉසිපතන විද්‍යාලයේ තරග නරඹන්නන් අප මෙන්න පෙර අවස්ථාව පිටේ පිට අග්‍රේ වැදී පන්දුව කඩුළු රකින්න වෙත. දේශප සඳහන් කළා හරිත වර්ණය මම ඩග්ගල පිටුපස බැලුවා. පිටුපසේ ඉන්නේ හරිත පෙරේරා. හරිත වර්ණය එන්නේ සාමාන්‍යයෙන් කොළ හැදෙන කාලෙට. සමහරුන්ගේ දැන් කොළ හැදෙන කාලේ. ඒ වගේම අතීතයේ ග්‍රීන් ලෑන්ඩ්ස් යනුවෙන් තමයි ඉසිපතන විද්‍යාලය හඳුන්වා තිබුණේ. ඔව් කොළ හැලුණත් මල් පිපෙනවා ගෙඩි හැදෙනවා. ඒක ලකුණු 59යි කඩුළු 3යි. දීපාල් ගුණවර්ධන විනිශ්චයකරු ශ්‍රී ලංකාවේ සිට ඉතා දක්ෂ විනිශ්චයකරුවෙක් හැටියට අපිට නම් කිරීමට පුළුවන්. පණිපිටිය ධර්මපාල විද්‍යාලයෙන් තමයි ඔහු ක්‍රිකට් ක්ෂේත්‍රයට අවතීර්ණුනේ. ඒ වගේම හොඳ මල්ල ක්‍රීඩකයෙක්. තමත් පාසල් කාල සමය තුල හොඳින් කෙටි දුර දියු ක්‍රීඩකයෙක් හැටියට අපිට දීපාල් ගුණවර්ධන නම් කරන්න පුළුවන්. හොඳ මහත්මයෙක්. බොහෝ විට බොහොම සුහදකම් පාන හිතමිතුරුකම් පාන. අනෙක් විනිශ්චයකරු රවීන්ද්‍ර කොට්ටහච්චි පවුලේ විනිශ්චයකරුවන් 4 දෙනෙක් මේ බාලයා. ඊට අමතරව රෝහිත කොට්ටහච්චි, ඒ වගේ කපිල කොට්ටහච්චි ප්‍රමුඛ පෙළේ මේ නිමේෂ් පෙරේරා තරඟ 11කදී ඉනිම් 15ක් තුල ලකුණු 196ක්
අර්ධ ශතක එකයි. ඒ තමයි 55 වැඩිම ලකුණු ලබා ගැනීම. සාමාන්‍ය මදිනේ 14ක්. කැපි ඇත්තටම මදි. වැඩි දියුණු කරගත යුතු, නිවැරදි කරගත යුතු. සමහර විට සමහර පිටිකරුවන් ඉන්නවා තරග වාරයේ නිදාගෙන ඉඳලා එකවරම මහා ක්‍රිකට් තරගයේදී අවදිවන. පා ඉන්නෙන් ඈත එවර නීති විරෝධී පන්දුවක් හැටියට පාදය සීමා ඉරෙන් ඉදිරියට ගිය බව තමයි දීපල් ගුණවර්ධන මිනිසුරුගේ සංඥාව. ලකුණු 60යි. නිමේෂ් පෙරේරා හැටියට ඔහුගේ නම සටහන් ඒ වගේම අතීතයේ සිටිය නිමේෂ් පෙරේරා කියනුවෙන් පාදක පන්දු යවන්නේ. ඔහු පුහුණු කරුවෙක්. ඉතාමත් ප්‍රබල පාදක පන්දු යවන ඒ කාල සමය තුල නිමේෂ් මොරටුවෙන් නිමේෂ් මොරටුව සෙබස්තියන් විද්‍යාලය නියෝජනය කළේ. බොහෝ දෙනා විශ්වාස කළා ඔහු ශ්‍රී ලංකාව නියෝජනය කරන ප්‍රබල ක්‍රීඩකයෙක් වෙයි කියලා. ඉන් ස්විංග පන්දුව ඉපුලම සහිතයි. පිටිකරුවාගේ එඟටියට ඉහළින් පාපු ප්‍රදේශයේ ළඟින් පන්දුව යදිනවා කඩුළු රකින්නා වෙත. මම හිතන්නේ ඒ පන්දුවේ දෝලනය අප සිටින අන්තයට ඉතාමත්ම මැනවින් දර්ශනය වෙනවා. කඩුළු රකින්නා සිටින අන්තයේ සිට ඔබට මේ විස්තර විචාරය කියන්නේ එන්නේ. ඒ අන්තයේ සිට බැලුවා මෙන්න බලන්න. එය දෝලනයේද දඟ කැවීමද කියා සැක හිතන තරමේ තියුණු දෝලනයක්. ඉතාමත්ම හොඳ පන්දුවක්. යසිරු කස්තුරාරච්චි. රයිට් ආම් රවුන්ඩ් ද විකට් ආකාර පන්දුවයි වාසිය ඉතා හොඳින් මැනවින් ප්‍රයෝජනට ගත්ත ඒ අවස්ථාවේදී පිටිකරුවගේ සිරුර හරහා ඇදී යන ආකාරයට පන්දු යොමු කරන්නේ. ඔහුගේ විශිෂ්ටත්වය අන්ත දෙකටම ඔහුට පන්දු දෝලනය කළ හැකියි. තවත් හොඳ පන්දුවක් පසුපස පාදරමින් පන්දුව තල්ලු කරනවා මිඩ්විකට් කලාපයට නවක පිටිකරුවා නිමේෂ් ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. ඒ පහරත් සමගින්ම 61යි දැන්. පන්දු වාර 14ක් අවසන් 61යි කඩුළු 3යි තර්ස්ටන් විද්‍යාලය. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තඹගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, ටෙම්පරාදු මිශ්‍රණය දැම්මා. ටෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු. 56 වන සහෝදරයන්ගේ සටනේ අද ප්‍රථම දිනයේ අවසාන භාගයේ තරගයේ ක්‍රමක්‍රමයෙන් අවතීර්ණ වන්නේ දිග සෙවණැලි මෙවන SSC PTA දැන් තරගයේ විවෘත තරගයක් බවට පරිවර්තනය වී තිබෙනවා. 169යි ප්‍රථමයෙන් පන්දුර පහර දුන් ඉසිපතන ක්‍රීඩකයින් ඒට පිළිතුරින්ම නිර්මාණය කරන තර්ස්ටන් විද්‍යාලය 61කට කඩුළු 3ක් බිඳ වැටි අවසන් ප්‍රහාරක වේගයේ මැනවින් මේ 15 වන පන්දු වාරය ආරම්භ කරන්නේ. පන්දුවේ මේ වෙනසක් සිදු කරමින් දඟ පන්දුවවන් එක්කැඳවන්නට තීරණය කොට තිබෙනවා. තෙවිඳු දික්වැල්ල පතන කණ්ඩායමේ වැඩිම ලකුණුලාභියා ලකුණු 40ක් ලබාගත් පිටිකරුවා දැන් පන්දුවවන්න හැටියට තරඟ 13කදී කඩුළු 18ක් 28කට කඩුළු 4ක් තබා ගැනීම ඔහුගේ විශිෂ්ටතම පන්දුවම වශයෙන් හඳුන්වා දෙන්නට පුළුවන්. මෙන්න ප්‍රථම පන්දුව. පිටිකරුවා වෙතයි ආරක්ෂාකාරී ලකුණක් නැහැ. තෙවිඳු දික්වැල්ල SSC ක්‍රීඩාපිටියේ ලකුණු 40ක් ලබාගෙන ඉද්දී නිරෝෂන් දික්වැල්ල දකුණු අප්‍රිකාවේදී ලකුණු 42ක් ලබා ගත්ත අද දිනේ ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් හිපිප් හුරේ. පයිනෙන් එපිට එවරණ මිලක්කයක් නැති තරම් පන්දුව කඩුළු රකින්නට රැක් ගන්නට හැකියාවක් නැහැ. හතරේ සීමාවට යා නොදී රැක් ගන්නට පන්දු රකින්නන් දෙදෙනෙක් පසුපස රිලේ ක්‍රමයට පන්දුව පාර දෙනවා. ඒ අතරතුරේදී ලකුණු දෙකක් පිටිකරුවන් පහසුවෙන් අතිරේක ලකුණු දෙකක් හැටියට. මම හිතන අතිරේක ලකුණු ලබා දීමේදී මදක් ඉදිරියෙන් දැන් ඉසිපතන පන්දු යවන්නන් ඔවුන් මීට වඩා අරපිරිමැස්මෙන් පන්දු යවිය යුතුයි. ලෂාන් අමරසිංහ කඩුළු රැකීමේ කාර්යයේ නිරත වන්නේ. ඔහු පායින් දෙසින් ඇදීන පන්දුව රැක ගැනීමට උත්සාහ කළේ. ලේසි පහසු නෑ. සාමාන්‍යයෙන් පායින්ෙන් ඉපට ඇදී යන පන්දු රැක. නමුත් කඩුළු රකින්න නම් එය රැකගත යුතුයි. ඒකට තමයි අර කුල්ලක් වගේ ලොකු අත්ආවරණ දෙකක් එක්ක සියලු ආම්පන්න උට ලබා දී තිබෙන්නේ. අවධානම බාරගත හැකි ඔහුට. පිටිකරුවන් හැරෙන විට බාහිර පාවරණ පැලඳිය හැකි එකම ක්‍රීඩකයා ක්‍රීඩා පිටේ. එතකොට පිටිකරුවා බාහිර වචන තේරුම් ගන්න දිනේෂ්. බාහිර පාවරණ පෙර පාදයේ ආරක්ෂාකාරීව පන්දු තල්ලු කරනවා පොයින්ට් එක්ස්ට්‍රා කව කලාපයට ලකුණක් තිබෙනවා. එතන ඒ ලකුණත් නිමේෂ්ට. අපි බලමු ෆෝවර්ඩ් ෂොට් එක ක්‍රීඩකයෙක් සිටිනවා. ඔහු පාවරණ පැලඳ සිටින්නේ තමාගේ කලිසමට ඇතුළතදී. අපි බලමු.
සමීප රූපයක් අපිට ලබා ගන්න පුළුවන්කමක් ලැබුණොත් ෆෝවර්ඩ් ෂොට් ලේගේ පන්දු රකින්න සිටිනොත් මේ සිටින්නේ ඔය පිටිකරුවාට සමීප තැන හැබැයි පන්දු රකින්න තියෙන සනීප තැන නම් නෙවෙයි උතන. බොහෝ විට අසනීප වෙන තැන. ස්ලිප් ක්‍රීඩකින් තියදනයි. විනේෂ් ඉසිපතන මේ අතරතුර ඉක්මන් ලකුණක් අත් කර ගන්නවා. කඩුලට එල්ල කරනවා. කඩුල්ල එවදින ආවරණය නිශ්චයාකාරයෙන් සිදුවන්නේ. එක ලකුණු දෙකක් බවට පත් වෙනවා. මෙන්න තෙවන ලකුණක් ලබා ගැනීමට මෙන් උත්සාහ කළා. නමුත් සාර්ථක වන්නේ නැහැ. තර්ස්ටන් ක්‍රීඩකයන් කඩුල අතර දිව්‍යාමේදී සාර්ථකයි ඉසිපතනයට වඩා. මම සඳහන් කරන්න උත්සාහ කළේ පැතුම් නිශ්ශංක මේ ආකාරයෙන් ඉසිපතනයෙන් බිහි වූ ක්‍රීඩකයෙක්. නමුත් ඔහුගේ ආරම්භයේ කළුතර විද්‍යාලය. නමුත් මුළු මහත් ශ්‍රී ලංකාවම කතා කරන ක්‍රීඩකයෙක් බවට වර්තමානයේ පත් වී තිබෙනවා පැතුම් නිශ්ශංක. ඔහු එංගලන්තය සමග තරගයකදී මේ ආකාරයෙන් පිටිකරුවා අසල පන්දු රකිමින් සිටියේදී ආබාධයකට ලක් වුණා. කෙසේ නමුත් වර්තමානයේ වන විට පළමු පෙළ තරඟවල ලකුණු අතර සිට ප්‍රබලම ක්‍රීඩකයෙක් පැතුම් නිශ්ශංක. ඉතින් ඉසිපතනයට කිසියම් ගෞරවයක් පැතුම්ගේ දක්ෂතාවයන්. ඉලක්කයකින් තොරයි පන්දු පිට ඉන්නට ඈතයි. පන්දු භාරය නිමයි 66-3යි. මොබයිල් ගේම් එකක් ප්ලේ කරලා රුපියල් මිලියන 3ක් දිනා ගන්න පුළුවන් කියලා ඔබ දන්නවද? ඩයලොග් ගේමින් ගේම් හීරෝ ගෙනෙන ශ්‍රී ලංකාවේ විශාලතම මොබයිල් ගේමින් තරඟාවලියේ දෙවන අධීරය වන ස්පේස් රයිඩර් ස්ටාර් හන්ට් ගේම් එක අදම ප්ලේ කරන්න. ස්පේස් රයිඩර් ස්ටාර් හන්ට් ගේම් එක දැම්ම ඩවුන්ලෝඩ් කර රෙජිස්ටර් වී අදම ප්ලේ කරන්න. Dialog Gaming, the #1 gaming experience with Sri Lanka's fastest network. දහසේ වන පන්දුවාරයේ ආරම්භයට සියල්ල සුදානම්. කඩු රකින්න නිෂාන් අමරසිංහ. ඔව් කණ්ඩායමේ උපනායකත්වයක් දරන අධ්‍යක්ෂ සහිත ක්‍රීඩකයෙක්. මේ වයසේදී ක්‍රීඩකයන්ට උපයා ගන්න තිබෙනවා නම් පාසල් වයසේ ක්‍රීඩකයන්ට වටිනාම එකම එක වත්කමයි. ඒ තමයි අධ්‍යක්ෂ. පන්දුවක් තිගිඩියාවෙන් යටි අත ගත්තා ඉවතට පෙරපාදේ ආරක්ෂාකාරී පාර ඇතුළත ආක්‍රේ වැදුණු පන්දුවෙන් තිබෙනවා ලකුණක්. ඒ ලකුණත් නැවතත් නිමේෂ්ට 3යි. අංජු කරුණානායක හොඳ ඉනිමක් ක්‍රීඩා කරනවා. පන්දු 22කට මුහුණදී ලකුණු 27 යනු ප්‍රහාරාත්මක වේගය 100ට වැඩි. කඩළු බිඳ වැටෙද්දී ලකුණු ලබා ගැනීම ඔබ දැක්කද පෙර රූපරාම ඔහු පිත්තේ මීටර් කොටස ඉහළට අරගෙන තමන්ගේ ආරක්ෂිත හෙල්මටේ අස්සෙන් මුව හරියට සමීප කරනවා. රොෂාන් මහනාම ඒ ෂණිකව මගේ මතකයට ආවේ. රොෂාන්ට සුපුරුදු ඉරියව්වක් ඔහු ලකුණු 225ක් ලබා ගත්ත එදා සනත් ජයසූරිය සමග ඉන්දියාවට එරෙහිව ආර් ප්‍රේමදාස ක්‍රීඩා පිරිවෙකට හොඳම වාර්තාව 576ක්. ඒ රොෂාන් මහනාම සහ සනත් ජයසූරිය දා ජයසූරිය 340ක් ලබා ගත්තා. මේ ක්‍රීඩා පිටියේදී සංගක්කාර සහ මහේල 624ක් ලබා ගනිද්දී 374ක් ලබා ගත්තා. මහේල ඡායවර්ධන එයත් ලෝක වාර්තාවක්. දකුණක් පිටිකරුවෙක් වාර්තා කළ හොඳම ඉනිම. පෙරපාදේ ආරක්ෂාකාරී පහර ලකුණක් නෑ. ඊට පෙර ආතුව බ්‍රයන් ලාරා එතකොට මැතිව් හේඩන් ඔවුන් වමත් පිටිකරුවන්. හේඩන් 380ක් ලාරා 375ක් නැවත ලාරා නොදවි 400ක්. ඔහු පළමු පෙළ තරඟයකදී ලකුණු 500ක්. බ්‍රයන් ලාරා මෑත කාලයේදී කුසල් ජනිත් ගේනීම සෑහෙන ඉහළින් වර්ණනා කර තිබුණා. මොකද ඔහුගේ වාර්තාව තමයි සමකලේ. ඒ වගේම එදා දකුණු අප්‍රිකාවට එරෙහිව ප්‍රථම තරඟයේ ජය ගනිද්දී ඒ තමයි විශිෂ්ටතම ටෙස්ට් ඉනිම හැටියට. උඩ පන්දුවක් වශයෙන් පන්දුව ඇදෙන්නේ නමුත් මීඩුගට් කලාපයේ කිසිවෙක් නෑ. ආරක්ෂිත ගොඩ බෑමක් එවර. ඒ නිසා ලකුණු දෙකක් පිටිකරුවන්ට. ඒ ලකුණු දෙකත් අංජුගේ නම ඉදිරියේ 29යි දැන් ඔහුට. වසර 142ක් පැරණි ඉතිහාසයේ හොඳම ටෙස්ට් ඉනිම හැටියට ICC නම් කරලා තිබෙනවා කුසල් ජනිත් ගේම ඉනිම. එහා සමානම ඉනිමක් බ්‍රයන් ලාරා එදා නිර්මාණය කළ නොදෙවි ලකුණු 153 ඕස්ට්‍රේලියාවට එරෙහිව ඒත් එක් කඩුල්ලකින් ලද ජයග්‍රහණයක් හැටියට තමයි ඒක වාර්තා පොත් අතරට යන්නේ. තවත් ලකුණු 100ක් පිටුපසින්. මේ පෙර පහර ඔහුතු තරම් වේගෙන් පන්දුව පහර එල කරන්නට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් කිසිවෙකු නොමැති කලාපයේ ස්ථානගත කිරීම සාර්ථක වූ නිසා ආරක්ෂාව සහිතයි. ලකුණු 69යි. කඩළු 3යි. දැන් එක් ස්ලිප් ක්‍රීඩකයෙක් ගලවා ඉවත් කොට ඔහුව කැඳවනවා පායින් දෙසට ෂෝට් ලෙග් කලාපයට. මේ මොකට දෙන්න හදන්නේ? කෙටි පන්දුවක්. පිටිකරුවා වෙද බවුන්ස් පන්දුවක්.
පායින්නේ පන්දු රකින්නන් 5 දෙනයි. mid on, mid wicket, square leg, short leg සහ fine leg. right arm over the wicket ආකාරයට පන්දු යවන්නේ මේ වෙන විට. පා ඉන්න දෙසින් සකසා පිටින් දෙසින් පන්දුව ඈතින් විදැල්ලේ කඩළු රකින්නා වෙත. දැන් අර උදෑසන තිබූ තද අවුරශ්මිය පත්වන්නේ SSA ක්‍රීඩා පිටියට. දැන් නම් සෞම්‍ය කාලගුණ තත්වයක් SSA ක්‍රීඩා පිටියට අපට දක්නට ලැබෙන්නේ. 56 වන සහෝදරයන්ගේ සංග්‍රාමයේ කොළඹ තර්ස්ටන් විද්‍යාලය සහ ඉසිපතන විද්‍යාලය අතර මේ ක්‍රිකට් තරගයේ මහා ක්‍රිකට් තරගයේ 2019 වසරේ මහා ක්‍රිකට් තරගවල ආරම්භක තරගයේ හැටියට අද උදෑසන 9:40ට මේ තරගය ආරම්භ වුණේ. පන්දියවන්න සූදානම්, නමුත් පිටිකරුවා සූදානම් නැහැ. නැවතත් ආපසු තමන්ගේ සීමාව වෙත පන්දියේ මේ කාර්යය නිරත වන යාසිරු කස්තුරු ආරච්චි කස්තුරුගේ ඊළඟ පන්දුව බම්ප පන්දුවක් හැටියට නිදැල්ලේ කෙලිම කඩු රකින්න ආවෙත ඔය කස්තුරි හරි අනර්ග වටිනා දුර්ලභ ගණේ කාරණා. ඒ සොයා මේ කස්තුරි මුවන්ව ඝාතනය කරනවා මරා දමනවා මේ කාරණා හොයාගෙන එක්තරා කවියක තිබුණා බොරු කියන්නන්ගේ දිවේ තමයි කස්තුරි තියන්න ඕනේ කියලා. මොකද ඒතර මරලා තමයි කස්තුරි ගන්න වෙන්නේ. 69යි කඩළු 3යි 16 වෙනි පන්දුවේ අවසන් පන්දුව ක්‍රියාත්මක කිරීමට සූදානම් වෙන්නේ යසිරු කස්තුරි ආරච්චි. ටොරින්ටන් නන්තේන පන්දියවීමේ කාර්යය සඳහා දැන් මේ දිවෙන්නේ. ඒ වල පිටින්නට එපිටින් කිසිවෙක් නෑ පොයින්ට් කලාපයේ දෙසින් එක ලකුණයි දෙවන ලකුණ ලබා ගන්නට සූදානමින් දෙවන ලකුණත් වාර්තා කර ගන්නවා. සාර්ථකව කඩළු අතර දිව යනවා මේ පිටිකරුවන් දෙදෙනා. ඒ අතරතුරේදී ආවරණය අසාර්ථකයි. බලමු හතර සීමාවෙන් එපිටට විනිසුරුගේ සංඥාව ලකුණු 6ක්. ඔව් ලකුණු 6ක්. බිම දිගේ එල්ල කළ 6 පහරක්. පන්දුවාරයේ අවසන් ලකුණු 75යි කඩළු 3යි. Thurstan College have been scoring at a very healthy rate, 75 for 3. Thanks to that 6 runs with that overthrow of 4 runs. The Isipathana College fans. Here's Dikwell continuing from the media box end. He dreams it through the offside region for another couple of runs. As I welcome Gamini Pereira. Good evening, Gamini. Good evening, Damit. Good evening to everyone. Yeah, it's very impressive the way these run chase has been approached by Thurstan College. They have lost 3 wickets, but they have looked positive. The difference between the Thurstan batters and the Isipathana batters have been their efficiency. They are looking for those short ones and keeping the fielders at bay. They have taken those short ones. This guy has made a big difference, Anju, since he has come in. 35 of 27. Now the field has been added on to the offside. What I believe is the Thurstanites, they had a plan while they were bowling. They knew that they have to complete the 60 overs and minimize the score. Whereas Isipathana College, they don't seem to have a clear plan in how to screw this run flow, just to screw that run flow. So, Dikwell, as a senior player, will have to work on that, isn't it, Gamini? Yeah, Thurstan College had 2 genuine left-arm spinners in their ranks, and Isipathana so far have introduced 1
spinner, off spinner. Saving to Dikwella. Got 40 with the bat. Quicker delivery. Not a big turner of the ball. He's going round the wicket, looking to bowl wicket to wicket. There is a fielder in front of the bat on the offside, and a slip to go with it. But certainly Anju has been really positive. This one, he goes across the line and he gets the gap as well. Going towards deep mid wicket. Fielder is after it. Well, I think his feet were outside the boundary when he stopped that. We saw a very similar one in the morning when Thurstan guys were on the field. Nevertheless, batsman collects 3 runs. 79 after the 17th. It's a good view from up there. Brilliant fun here at the SSC grounds. Thurstan College 79 for 3. In reply to Isipathana College, after they scored 169 runs. Thurstan now still trailing by 90 runs. You see the number of balls these players have faced. You see a lot of improvement from the Thurstanites. As you correctly said, Anju Karunanayaka, who has been scoring over 100 runs, the strike rate. So Thurstan College, after winning the toss, they have completely dominated the day one here at SSC grounds. The 56th, the Battle of the Brothers. Bhavant Jayasinghe, he picked up 5 wickets early on. I've been very impressed with Dinesh Disanayake, Damit. He was very unlucky. His figures doesn't really indicate how well he has bowled. Create few chances as well. Beat the bat on numerous occasions. Dina Disanayake, the left arms seamer for Isipathana College. Here we see Yasiru Kasturiarachi. Again with the shot, very, very good running between wickets. It's very easy once you got outside, restricted to 169 in the allotted 60 overs. So you pretty much know what you have to do in the second innings. But having said that, like you mentioned before, Damita, Isipathana really didn't look positive, did they, after they lost the toss? Obviously on paper, these two sides have had their chances during the year, and Thurstan obviously have grabbed more than Isipathana. They've got 6 outright wins, so they pretty much know how to win, and how to win from any position, I should say. But Thurstan, Isipathana, having said that, they've only got 1 outright win, so they haven't had the best of times during the year. Their body language is quite visible on the field. Thurstan looking more positive at this minute. They've changed the plan here, Damit. They've got a few fielders on the leg side. There is one right in front of the crease on the leg side. It's pretty deep as well. He's around in that area where in a one-day game where you have the catcher about 15 yards. Not really a short leg. It's like a bit on the deeper side. And he's got a mid-wicket and a mid-on. And short backward square leg. He's about 45 degrees on the leg side and a deep fine leg. So he'll be looking to bowl straighter. There is a huge gap on the offside between point and mid-off. Slip and a gully. That's where you cannot bowl. That kind of field. Exactly, Gamini. The plan was from the captain was to probably aim at the stumps, but Yasiru Kasturiarachi straying away from the plan. Himesh Pera, another experienced lad. Yes, as you correctly said, Gamini, they know how to accumulate runs and how to build up the innings, whereas Isipathana College, they were clueless, in my opinion, on how to bat 60 overs. When you take teams like St. Joseph, St. Peter's, they prepare for that 60 over rule when it comes to the big match. No matter how
bad you had a season, St. Joseph, St. Peter's, they prepare for that big match. They somehow play only 60, 65, 70 maximum in their school matches, so that the batsmen know that they only have this much of overs in the big match. So I think that's where Isipathana College have faulted in their plans throughout the season, I would say. Yeah, for about 40 overs, I think they were just looking to be out there or survive mode. The last 20 overs, they looked to use the long handle, but Thurstan capitalized on that one, taking the last few wickets in no time. That's a wayward delivery. Yeah, it's very difficult for you to come and plan for a big match alone if you have not worked something out during the year. Especially right throughout the year, you will play on different venues where the wickets will turn and jump and different conditions. But when you play big matches on these test grounds, Oval, SSC, Golf Stadium, Askiria Stadium for that matter, or Pallekali Stadium where Trinity and St. Anthony's play these days, these are good wickets, so you've got to be smart. Are you a fan of having the first innings restricted to 60 overs? It's a lovely shot on the back foot. Well, when you look at the statistics, Isipathana and Thurstan haven't had a result for 19 years, so that gets the old boys going that much these days, isn't it? St. Joseph, St. Peter's did it, I think, first time, and Anand followed, and Anand only lasted 1 year. They went back to their old habits. 84 for 3 after 18. Sri Lanka සමගයේ තේරීම no limit. What do I do for a living? I live for a living. Way out in the wilds of Alaska. Experience real-life adventures. It's a completely life-changing experience. Escape the ordinary. You're just surrounded by mountains. You feel really tiny. Got excited. If you're just joining in on this live coverage, this is the 56th Battle of the Brothers as we see Anju Karunanika coming down the track and just driving it right past the mid-off field. Beautiful batting, isn't it, Gamli? Well, he scored some boundaries, and that's the best for me. That's right up there. Using his feet, getting under it, covering the line, going through the line, and got the gap too. All along the ground. Clean as a whistle. Beautiful cricket shot. That's a perfect example on a wicket like this where there is no turn. How to use your feet and get close to the ball. Play with the bowler's mind, particularly the length. On that subject of having the 60 overs restricted, as you correctly said, Anand College won that match in 2003, beating Nalanda. Since St. Joseph's and St. Peter's introduced that in 2000, there have been 4 instances of results being produced. A bit of miscommunication there between the two batsmen, but no harm done. And Thurstan and Isipathana, they started off this last year, and hopefully there'll be a result soon. You being a royalist, Royal or St. Thomas's College will never go into that, right? Well, I don't think there is a necessity to do that because the 3 days of cricket is a long time for schoolboys. Mind you, there have been results even in 2 days. In good old days, like 50 years back, they used to start the match after 12 o'clock and there was only a milk break at 3 o'clock. And they still bowled more overs than the modern day boys today and scored more runs as well. So it's really how you go to play this one. Thick outside edge towards point. As you can see, Anju, he's certainly taking these bowlers on. Mid-off and mid-on is still up. He's realised that. Umpire's trying to get the players moving. We've still got plenty of overs to go today. I don't think, to be honest, we are going to get the whole lot.
Close to 28-29 overs yet to be bowled. Good running between the wickets there. Good early call, and the fielder there at mid wicket rather was on his heels. Yeah, the other thing is the way Isipathana skipper has set his field. His single saving fielders are not there to stop the single. They are like halfway, they're nowhere. So the Thurstan batsmen are taking the opportunity and making the maximum out of it. You need to have your single saving fielders to stop the single. Particularly the way these two are batting. They are dropping the ball in front of them and taking a single. 5 runs off with that Thevindu Dikpala's over. Thurstan College 89 for 3. Sri Lankaවේ ප්‍රථම වරට මික්ස්බෙරි අයිස්ක්‍රීම් white chocolate වලින් වට වූ තිබෙන නැට වෙන රසය Elephant House Wonderberry Corn fun එකේ next level එක. This is the large giant scoreboard rather at SSC. Oh, that's one of the best manual scoreboards in the country. To be honest, you get all the details if you want to know cricket here at SSC. It's humongous. It clearly nearly covers the left-hand side of the grounds, the NIBM building that side. Here's the captain Madhushika Sandaruwan bringing himself on from the Vidyama at the end. Has picked up 48 wickets this season. Quite surprised that he didn't introduce himself to the attack. Those are pretty healthy stats. 13 matches, 48 wickets. He has been the pick of the bowlers this season for Isipathana College. Probably they have the luxury of having at least 4 seamers in their lineup. They haven't used Ravindra Ratnayaka. Still, he's also a capable fast bowling all-rounder. And still, they have used 3 seamers. So probably that's why he has delayed himself on. There's a bit of a miscommunication there. Anju Karanayaka, he almost ran himself out there. Yeah, there have been few close ones. Isipathana fielders need to anticipate what the batsmen are doing. And their backing up has been sloppy as well. They have given few runs away, haven't they? I think about 10 runs, to be honest, to the overthrows. Not going to help you when you get a moderate score like 169. That's another powerfully hit shot towards point. This is not a ground where you can misfield. This is like a carpet, the golfing green in cricket. SSC outfield. You can really throw your bodies around. Well bowled. Better length, better line. The skipper has got the ball in hand, Damit. He will have to come out with some wickets here to get his side back into the match. Yes, definitely. If they are to come back into this game, Madhushika needs to fire. So far, he has been pretty good. These 5 deliveries. Well bowled. There was some drift as well. High arm release from Madhushika. He starts up with a maiden, 89 for 3. Thurstan have lost 3 wickets. That was a beauty from Disanayaka, I should say. Not a lot of foot movement. Found the outside edge. That was Isuru. And that was the last one. Isuru's second one. Johan Lienege, Avishka Kaushale and Jaivihan Mahadevan. Mahavithana, I should say, have gone back into the pavilion. Thurstan College now 89 for 3. Yeah, at that stage, the name that you mentioned, Damit,
Mahavitana. He was the centurion from last year, so at that stage Isipathana was still in the game when they saw the back of him. That was a terrific shot. No chance of cutting that one. Save your leg, son. That's 4 runs all the way. Nimesh Perera starting to get into his groove here. Thevindu Dikwella being swept away for a boundary. These two have now added 34 runs. Not a bad delivery by any means. Drag from outside the off stump. If you have the execution, that's quite a safe shot because you're trying to sweep from outside the stumps. So you're taking the LBW out of the equation. Cannot say the same thing if you're trying to sweep off the stumps. If you're going to miss it, you're going to bring the umpire into the game. 11-4 is already in this innings. He'll have to be very careful with his line, Damit, Thevindu. There's a deep mid-wicket and a mid-on and a short leg on the leg side, so he doesn't have a lot of protection there. He needs to be off stump, about there. Interesting stat there. Nimesh Perera is yet to get out in a big match. So last year he made an unbeaten half century. Last year 52 retired hurt in the first innings and second innings 14 not out. So very interesting stats. Nimesh Perera averaging over 68. These are the stats from last year. Currently he's on 14. You live for this moment, isn't it, Gamini, to play in front of your crowd, supporting Thurstan College, Isipathana College, or whatever college means. It's a dream for any schoolboy cricketer to play the big match. Oh, you practice for the whole year for this one, the big one. I mean, good old days, no matter how bad you do during the year, you do well at the big match, you'll end up like a king. That's the match that everyone will see it. Quicker delivery comes in the arm. 93 for 3 after that one. අදනම් කතා කරනවා hi. සමහර නෙට්වර්ක් අන්ලිමිටඩ් කිව්වට කතා කරන්න පුළුවන් ඇන්ලිමිටඩ්ද? ලක්ෂ 130කට වැඩි ශ්‍රී ලංකාවේ විශාලතම ඩයලොග් පවුලට ලිමිට් නැතුව කතා කරන්න. ඩයලොග් බ්ලාස්ටර් අන්ලිමිටඩ්. රුපියල් 7 සිට දෛනික සති සහ මාසික ප්ලෑන්. ඇක්ටිවේට් කිරීමට #678# ඩයල් කරන්න. ඔයත් මූවී එක බලන්න එනවද? Another one. Yet to give away any run from this end. They have been pretty vocal, the youngsters. As you can hear from the stump mic, the wicketkeeper is saying, Bole Kapeno, that means that it's turn. And there's bounce as well, because Madhushika looks pretty impressive to me. So far he has landed every ball where he wanted, and that's another good one. Well, give the credit to the bowler. Has he taken it? Has he got his fingers underneath? No? Not so lucky, but brilliantly bowled. Umpire Kottachi clearly stated that it bounced in front of Madhushika. I'm really surprised why he was not introduced early with the two right-handers at the crease. Not the easiest thing to drive forward and take the catch on your follow-through. Nearly got there. Straight away he looked at the leg umpire, didn't he? They would do anything now to get a wicket. We are yet to see a half century, and Anju Karunanayaka is now the highest run scorer in this match.
Yeah, that's another area where Isipathana couldn't capitalize. They had a lot of starts. They really couldn't find a batsman to bat through the innings for 60 overs. They have a lot of starts. So at the latter part of the innings, they had a lot of new batsmen coming in trying to improvise. Madhushika will be bowling at Nimesh, the left-hander, for the first time. He's got 3 fielders to protect the leg side boundary. Nimesh Perera, he seems to be a batsman who loves sweeping, and which we didn't see from any of the Isipathana batsmen, isn't it, Gamini? They didn't use their feet that much, which made them bogged down. Yeah, that is largely because of the line that the Thurstan bowlers operated also. They were pretty much wicket to wicket, so you had to take a risk if you're going to sweep it. It's another very good over. 95 for 3. Elephant House Milk. Navasat Uba Ataramadata. Keels Crest Kotanada. Rasagune Tana. Rasaguna Kotanada. Paulame Tana. Paulame Innatana. Adere Titaram. Keels Crest. Rasaguna Sapiri. Ratema Supiri. Crunchy munchy. Fiery Kochi. Crescent Kochi Bites. Try it. Love it. The original Kochi Bites only from Crescent. Are you or someone you care about prone to heart-related illnesses? You can now rest easy with Avid Heart. Avid Heart lets you get a medical-grade EKG anywhere, anytime. Save a life and give yourself or loved ones peace of mind. Approved by the National Medicines Regulatory Authority. Avid Heart. Heart health at your fingertips. Purchase your Avid Heart device today for just 23,990 rupees and get a free My Doctor Couples package. Available at selected Dialogue customer care centers island-wide. Dialogue. The future today. Sri Lankika Samage Terima. No limit. If you're just joining in on this live coverage, this is the 56th Battle of the Brothers between Thurstan College and Isipathana College, brought to you live and exclusively by ThePapare.com. The match is live on ThePapare.com, Dialogue Television channel number 77, and on Dialogue My TV. Isipathana College, after being sent into bat, they were bowled out for 169. In reply, now Thurstan College 95 for 3. We have at least another hour or so of play left. 25 overs yet to be bowled. Here's Tevindu Dikpel, poor piece of fielding there once again. Yeah, that's certainly not going to help. Particularly
the position that your team is in, everyone needs to put in. The feeling has let them down somewhat, the Pathana boys. Thurstan, they're right on top of this game. They're well in control. They will be looking to keep this game under their control for a little longer, maybe another session or two tomorrow, and put Isipathana under pressure. On the back foot. Yeah, I don't think we will get the overs, to be honest, Amit. These days the light is pretty good, so you might have another hour, maybe. It's on the dot, what, 5 o'clock now? Goes over mid-wicket. And that's another boundary. Excellent stuff here by Anju Karunanayake, who's playing his first big match here. He's taking on the bowlers here, scoring nearly 100 runs. His strike rate, brilliant batting. He knew the field, exactly where the fielders were. Brilliant placement. Yeah, you mentioned about how Thurstan skipper was very much aware of what is happening around him when he set the field, according to the situation, what the Isipathana batsmen were looking to do. But I don't think I can tell the same thing about the Isipathana skipper. There was no mid-wicket for the off-spinner against right-hander, and Anju has showed us that he is very much capable of going in that area. Boundary off the first ball. This one, wow, there was the chance, and it has gone down. The wicketkeeper couldn't get the ball into his hands. Made a meal out of that one. Cardinal error there by the wicketkeeper. And he had to face the captain's stare, who's at sleep. Well. One of the senior men in this Isipathana lineup, Leshan Amarasinghe, the wicketkeeper. He was too eager to take off the bails, wasn't he? And it goes past, goes to above the cover point fielder and runs down for a boundary. That's the half century for Anju Karunanayake. The first of the half centuries in this 56, the battle of the brothers, as we see his spectators coming onto the field. I'll tell you what, if I'm the bowler, I'll leave it with the wicketkeeper. That's all to the wound. The very next ball, thick outside edge towards third man, and he gets his 50. 7 boundaries, and his strike rate is 102. Brilliant stuff by Anju Karunanayake. This knock will definitely be the one that defines, and the fans come out and takes a selfie. Wow. Yeah. The best part is the lunch strike also post for it. And right on the wicket too. That's not bad, is it? Here's a capture for the future. I was at the middle of the grounds in the Battle of the Brothers. This is March Madness at its best. I see a lot of people getting into problems these days, taking selfies in all kinds of places. 9th Thurstan player to score a 50 on big match debut, Anju Karunanayake. He has set a brilliant foundation for Thurstan College. 23 overs completed. Thurstan College 105 for 3. .52 or 51. Yeah, it's not the runs that he has scored as well. That's a beautiful shot of the Municipal Council. 46 runs partnership. Nimesh Perera's contribution is 16. Anju has contributed 27. Yeah, like I said, it's not the amount of runs he has scored. It's how quickly it has come too. That will help his teammates immensely when they want to make a decision on how they want to go about this match tomorrow. If I'm the Thurstan College coach, I would bet out the 60 overs and put up a good score. Anything about 250, they'll be right on top to get a result tomorrow. Positive batting, that's what's been impressive from Anju Karunanayake. Yes, 37 overs left in this first innings. There's plenty of time to get off and go on
to get a century. That's gone. Nimesh Pereira holds on at mid-wicket. Madhushika Sandharwan, as you mentioned there, Gamini. He picks up the crucial breakthrough, breaking up this 47-run partnership. Yeah, good wicket. They would have liked Anju's wicket, but they will take this one as well, Nimesh. His last two boundaries, he swept off the stumps. This one he did the same thing, but there was a fielder in the way. Good catch for a change. One sweep too many there by Nimesh Pereira. He goes off to 16 of 27 deliveries. Oh, 6 for 4 it is. Isipathana suddenly has got a sniff. They need to take this. Their fielding has not been very good. Their bowling has not been up to the standard that they would have wanted to maintain. Again, over and over again, I have told this, Damit. I'm very surprised that Madhushika has not introduced himself early. He gets it to the left-hander. Yeah, another wicket or two here. Suddenly the game is in the balance again. Although Thurstan College had a lot of overs in their hand. They need to bat around Anju Karunanayaka. He should be that anchor of this innings and go on to make a big one. Here's the new batsman, Ranesh Silva, wicketkeeper batsman. Has been a member of the under-17 Division 1 team. And has also played Division 2 cricket for all Thurstan Sports Club. 14 matches, not an impressive average, just 28.61, scoring above 300 runs. Madhushika Sandharwan now have two right-handers to bowl at. Yeah, and he's got a new batsman as well, Ranesh. Incidentally, this is his first wicket in these big match encounters. Last year, he bowled 2 innings, couldn't get a wicket, and that was his first wicket. Oh, well, he's asking a few questions, isn't he? Head of the brain trust for Isipathana is Suranga Vijayanayaka, who was a very, very good left-arm leg spinner during our time, and in early 90s to mid-90s. Obviously, Madhushika can learn a thing or two from him. If he has, he might be able to bowl the way he's doing right now. This has been another very good over. This is his third over. He's got figures of 1 for 3. Last wicket being Nimesh Pereira. Cheeky. Ranesh Silva has come out and got himself off the mark with a nice little paddle sweep. Modern day cricket for you. Second ball he faced, 110 for 4. Here we see Anju Karunanayaka's innings so far. 7 fours. All around the ground, I could say. Beautiful batting. Yeah, played some lovely shots on the leg side. And that's how he got to his 50. Probably this is the time they could bring back the second left arm spinner, Savindu Utsara. Good stuff there by Tevindu Dikwella. Would you be bringing on the other left arm spinner now,
Isn't it, Gamini? Two right-handers. I'll tell you what, the most impressive bowler for me was Disanayaka, the left-arm fast bowler. So he has had a fairly good rest so far. He had 7 overs in his first spell, and we have got rather at least 50 minutes of play left. I think it might not be the overs, it might be the time when you look at it. So I will be looking to introduce him into the attack, especially with the new bowler, new batsman in at the crease. Try to get another one very early and put some pressure. Easy pickings there for Anju. Less than 60 runs. The lead for Isipathana College. Thurstan College have more than 35 overs to bat. They have plenty of good capable players in their ranks still, but they need a big partnership. He has played 3 balls. All 3 balls he looked to paddle it towards fine leg, so that gives an indication to the skipper. He still has left that area vacant. Ranesh. So he can pretty much pad them out where he's trying to go. There it is. He's playing the field brilliantly here, Ranesh Silva. They have been very creative, the Thurstanites. So this is what, as I said earlier, Gamini, we didn't see much of these kind of strokes from the Isipathana lads. Definitely adds some value and put some pressure on to the captain. That's the end of the 25th over. Thurstan College 112 for 4. Six Nations Rugby 2019. 50 matches, 6 action-packed weekends. 2nd February to 16th March, live and exclusive on Dialogue Now, channel number 1. Dialogue Television, Sri Lanka's number 1 television experience. So it will be Madhushika Sandaruan continuing from Vidya Mavata end. Straight away, even when there is a slip placed in, Ranesh Silva manages to cheek one, sneak it through them and picks up a couple of runs. And with me in the com box, Adil. Good evening. Good evening, Megan. It has been a very good innings for Thurstan College so far, though they lost 2 wickets early on and 2 wickets later. Well, there comes that sweep. Enforces the sweep and that beats the fielder, and 4 more to Ranesh Silva. First boundary for Ranesh in this inning. Second boundary, Adil. Yes, second boundary, and I should say about Anju Karunanayaka, he's playing the innings of his life. He's definitely helped a lot, and look at that shot picked up very wide from off stump, saw the gap, and they're playing for a plan definitely. They've got just 34.4 overs left, so whatever the lead they're going to get in this first innings will help them immensely when they come out to bowl in the second innings. And I'm very impressed with the way he bats there, Ranesh Silva, the fresher debutant. Big match debut this is, and he doesn't show that kind of characteristics there. And we saw an impressive big match debut early on in the day for Bhavanta Jayasinghe. Exactly. That was just a dream debut. Definitely, Adil. What could you ask for? 5 in your big match debut. And he also can bat, Bhavanta Jayasinghe. We have to wait and watch what he's gonna bring out with the bat. Again, cheeky stuff from Ranesh. Very well done. Very well done from Ranesh there. Runs down to the boundary. Second boundary of the over for Ranesh. So Madhushika, the Isipathana skipper, under pressure.
just took the fielder away from that position and straight away knows where the gap is. Didn't try to hit it hard whatsoever, just gliding it to the fine leg fence. Very crafty by the right-hander. It's very good to see crafty stuff from a youngster. And especially right after the field being moved from there, it's going to be frustrating to Madhushika Sundarwan. A very experienced lad, Madhushika. And also this little innings from Ranesh will also settle the nerves of Anju right after he lost Nimesh Pereira, who was also going pretty well. As we were having the conversation earlier, Adil, Nimesh Pereira lived by the sweep and perished by the sweep. And it was expected, his sweeps. I actually, one reason for me to come to this big match is to see Nimesh Pereira's sweeps. We knew that he'll be sweeping, and that's the end of the 26th over. Thurstan College 122 for the loss of 4 wickets. එතකොට අපේ කොත්තු නයිට් එක මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තඹගෙන හොඳින් පෙරාගත්තා. තෙල් ටිකක් දැම්මා, ටෙම්පරාදු මිශ්‍රණය දැම්මා. ටෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු. We'll come back to our viewers, and we are joining with the live coverage of the 56th Battle of the Brothers between Isipathana College and Thurstan College here at the SSC Stadium. That is a change in the bowling. There it will be Dinath Disanayaka, the left arm beauty. Just as Gamini Pereira was saying just before we started our commentary stint, the Isipathana College skipper brings on his strike bowler. It was impressive with the new ball, and that delivery he bowled to get rid of Johan Lienege was just a peach of a delivery. Johan Lienege, the highest run scorer for Isipathana College for Thurstan College in this season so far, had no clue whatsoever for that delivery. He's been very good, Johan Lienege, throughout the season, very consistent, and though he does not capitalize in all the starts he got, but he was the man who provided initial starts and the platform for Thurstanites. Well done, short delivery and very well played. Now that is a shot of a man in form. Anju Karunanayaka, as I said before, playing the innings of his life. In the Jopit press con which happened just recently, Malinda Varnapura, former Test cricketer and St. Peter's College coach, said, whatever the innings you are going to play in the big match is going to be remembered forever. So this 50 from Anju Karunanayaka will be remembered forever. Yes, of course. If nothing, just that shot. It was wonderfully timed, and also while there are 2 slips and the backward point also on pace, it just managed to penetrate that field wonderfully. Now that definitely is a shot of a man in form. This time a very good comeback by Dinath Disanayaka. The bat just slipped out of his hand. Probably sweaty palms. Batted there for a while now. But what's impressive about Anju's innings is its calm runner ball, and that boosted the innings. They've scored 126 runs of 26 overs. So that set the platform for the team. Came to bat when the Thurstan College were in quite a bit of trouble, and he has held their innings together. And see, I think he should be a young Isipathanian with a green t-shirt on, enjoying the moment. But also he has just not held the innings together, Adil. He has managed to give them an edge in the game. Again, nicely played that cut shot. Playing that square cut, kind of a late cut. Wonderfully there, Anju. And I was so impressed with his stroke play. He's not scared of playing his shots. Yes, he gave I would say half chances for them, just a couple of chances. Well, the stumping was a sitter. And there you go, that wicket, the Johan Lienege dismissal by Dinath Disanayaka.
Yes, his feet went nowhere, but that tiny hint of movement took that ball past that bat and just into the timber. Again, top stuff from both bat and ball here. We are seeing beautiful left arm seam bowling against some quality batting. And Megan, do you think Thurstan would be eyeing to end this day with a lead, or will they be just eyeing to finish the day on a high? But they'll definitely try to score runs as quickly as they can. They might not be thinking of any target set for the day, but they'll definitely want as much as runs they could accumulate today, because it's a 60 over first innings, so that definitely will play in their heads. But they've managed that very well. They've been able to do that calculations right, took enough chances and calculated risk, we should say. They're in a very comfortable position right now in the game. So the batting left for Thurstan College is Bhavanta Jayasinghe. He's the only recognized batsman. With Sandaru Dias and Harshan can manage the bat. Well, no ball. That is not expected from a strike from the strike bowler. Probably trying a little too hard, trying to go that extra mile. Yes, as you say, trying to go that extra mile. It's certain that the Isipathanians are desperate for a wicket, and especially that the wicket of Anju Karuna Nayaka. If they are to get back into this game or have a say in this game, they should get rid of that man. Again, Peach, that delivery came back sharply. And also Ranesh, equally good to the task. Played it very well negotiated, and that ends over number 27. Thurstan College 130 for the loss of 4 wickets. Okay, she's ready. Yes, I'm ready. Impressive CV. But why do you want to work here? Is your unlimited package limiting you? Be really unlimited with the largest network. Talk unlimited with more than 13 million Sri Lankans with Dialog. Dialog Blaster Unlimited. A range of daily, weekly and monthly plans. Dial #678# to convert your package or get a new connection. It's always been my dream to be a part of a blue chip company. So as we come back, here we are at SSC grounds, bringing to you live the 56th Battle of the Brothers. Thurstan College had 130 for 4 wickets on 27 overs. Isipathana posted Megan, just adding this point, the last 19 encounters have ended in a draw. Yes, it's been very long while since a result was produced in this encounter, and as I was telling Adil, Isipathana posted 169 runs in 58 overs. So if they are eyeing for a win, they'll have to go past that and put at least a 10-20 run target, to a lead, I should say, a 10-20 run lead, and get back Isipathana to try and negotiate the day. For a moment, it seemed like there was a change of bowling, but the last minute they've gone back to Temindu Dikwal, who was bowling. It's definitely a change in the bowling, Adil. Temindu Dikwal gets a change in the ends. It was Madhushika Sandharuwan who was operating from the Vidya Mavata end. So Temindu Dikwal has opted to go otherwise. 6 overs, no maiden, 28 runs. That's a good piece of fielding by Temindu Dikwal. Right now he's getting the need of the bat, Anju. He's in a good nick. Got his bearings right. He's timing the ball sweetly.
This time beats the bowler and gets a single. Anju Karunanayaka moves on to 60. Well, that is positive cricket. Adil trying to play it in the V and get it past the bowler and just get to the non-striker's end, and doing that consistently will put pressure on the bowler, and he'll try something different, and there will be your opportunity to go after him. He has already tried something different by changing his end. So leading edge runs down to third man. Still it's a single for Thurstan College. So already long shadows. It's 28 minutes past 5. But these games can go very wrong. They're desperate for that result, Megan. They're desperate. The 19-year-old streak of... And that's a drop catch. Oh my God, how could he drop that? That was Anju Karunanayaka. It's a big miss, as Kali Kamath missed the entire game here. That is a big miss there. Anju Karunanayaka played a good knock, yes, but he has given 2 easy chances, very easy chances. Was not ready whatsoever for that. That catch was just difficult to drop. That was so easy. It's a difficult to drop catch turned by Adil. Kali Kamath, he would not forget this forever. A drop catch in the big match, and that of a batsman who was on 61. And once again sneaks past the slip fielder, and that will run for the boundary. No, stopped right near the rope, and a good effort by the short leg fielder, running all the way from short leg to the third man boundary. That's good presence of mind to back the fielder who is putting that desperate chase. It's again that delivery. Good delivery by Themindu Dikwella. And that's much better from Themindu Dikwella. So that's NC over. 28 overs done. 135 for 4. The Joes and Petes are ready to renew their age-old rivalry for the 85th time. St. Joseph's College versus St. Peter's College, the 85th Battle of the Saints. On the 1st and 2nd of March at the Pisara Oval Grounds. Live on Dialogue Television channel number 77, MyTV, and ThePapare.com. So Dinat Disanayaka will continue. I feel, Megan, this should be the over. This definitely should be the over for Disanayaka to make that crucial breakthrough for Isipathana College. Yes, they had a very good chance of breaking this in the previous over. That change of ends for Themindu Dikwella almost worked off for Isipathana College, but at the end was so unlucky. That is Anju Karunanayaka just continuing and that poor piece of fielding by the fielder at deep extra cover. But have a look at how he gets into that position while playing that cut. Adil gets into the position very early, Anju. That misfield again. Horrible. So 2 misfields in 2 overs for Isipathana College. The coach won't be very happy seeing these. Yes, definitely. He'll be very disappointed coming into the big match after all the preparations, after a very long season. You can't tend to be doing these things. Well, no ball number 2 from Disanayaka. Similar shot by Anju Karunanayaka to the one he played in the previous delivery. He's definitely trying to hit that extra out there. Dinat Disanayaka, you look
if you can hear him out, putting the effort out and screaming while the delivery. He's definitely trying too much on Dinat Disanayaka. 11 extras so far. And 4 of them are no balls. In the longer formats. Those 4 no balls are also 4 extra deliveries. In a game when you are given only 60 overs, that 4 extra deliveries will also count to the final result. Won't they, Megan? Definitely, everything will. Cricket is such a close game. It's a funny game actually. Very funny game. When the slightest of margins can count to the final result. And we saw one of them in Durban just a few days ago. Sri Lanka pulling off a historic win by just 1 wicket. Anju continuing to middle the ball very sweetly. And if you can hear to the stumps marks very carefully, Ranesh Silva is picking every ball to him. Every ball is talking to his partner now. That is what is expected from a partner. A very good partner, I should say. That's what I said previously. Soon after Nimesh Pereira got out, Ranesh has been a very good partner for Anju Karunanayaka. Anju was around 40 when Nimesh got out, and Ranesh, as soon as he came, talked to Anju. He looked confident. So, see, there you see, good advice coming from the non-striker Ranesh. Now that is very good batsmanship from Ranesh Silva. Even the fielders have withered out. Than saying in the native language, don't lose, keep it tight. Yes, exactly. Do not release it. Hold the grip tight there, buddy. Now that is very good batsmanship from Ranesh Silva. He doesn't seem to be a fresher to me, whatever it is. Signs of a matured player. Once again, words of consolation from Ranesh from the non-striker's end after Anju missed on that delivery which was bowled down the leg side. Yes, he could have done better, but with the shape of the ball, he couldn't pounce on it. This is Anju Karunanayaka, unbeaten on 64, facing 67 deliveries. This time placed. Well done. But there's protection at the boundary. So that's the end of our 29th over. 1 for 1 for 4. කොච්චි සැරට කට ගැස්සෙන ක්‍රසන්ට් කොච්චි බයිට්ස්. කොච්චි බයිට්ස් නං ක්‍රසන්ට්ම තමයි. ශ්‍රී ලාංකික සැමගේ තේරීම no limit. So we have a change of bowling here at the SSC grounds. Tevindu Dikwella, who almost produced a wicket for Isipathana College, has been replaced by Yasiru Kasturiarachi, the right arm medium fast bowler. Picked up the wicket of Nimesh Pereira. It's Avishka Kaushalya, Adil. Apologies, it was not Nimesh Pereira, Avishka Kaushalya. Nimesh Pereira was departed by Madhushika Sundarwan as his maiden wicket. Well played. Very well played there.
Short ball on the back foot very soon. And there's a very interesting story behind Anju Karunanayaka, Megan. Yes, get there please. The lad is from Kaluthara, and his father, Mr. Kirti, owns an indoor wicket in Kaluthara, which he hires for young school cricketers. And I happened to chat with Mr. Kirti just recently. Was talking about Anju Karunanayaka playing for Thurstan College under 19 team, and he used to say, yes, he bats so well in the nets, but doesn't score for his potential in the matches. And here you go, the big stage is set, and all the training sessions, all the hard work done in the indoor nets, the grounds are paying off. Well, I think he's fairly right with the chances he has given. Who knows better than his father? So a very proud moment for Mr. Kirti, Anju Karunanayaka's father. Definitely. Definitely it will be other. Seeing your kid go out there at the center and do it for his school, prove himself. And in the pinnacle of schools cricket. Yes, exactly, in the pinnacle of schools cricket. It's already 5:40 here at Colombo. Still the conditions are good enough for cricket. Exactly. Surprisingly, yes, it is. Still the light is there. It seems to be good enough for about another 20 to 25 minutes. A loud call from Ranesh Silva. He's been the key for Anju Karunanayaka for at least the past 23 deliveries. He's helped him a lot to concentrate, I should say. He shows a lot of maturity in his batting. He shows no signs of a fresher. Has been a very good partner for Anju Karunanayaka. It's again right behind that ball. Puts it down and bats for the purpose. So these are testing times for Isipathana College. Yes, definitely. This is when it will test your character and your ability to bounce back, because they're definitely not in a better position. Isipathana. The opposition trailing by just 27 runs and with 6 wickets in hand. It's again a wayward delivery down the leg side. That ends over number 30. Thurstan College 142 for 4. The Joes and Petes are ready to renew their age-old rivalry for the 85th time. St. Joseph's College versus St. Peter's College, the 85th Battle of the Saints. On the 1st and 2nd of March at the Pisara Oval Grounds. Live on Dialogue Television channel number 77, by TV, and ThePapare.com. හොඳම තැන තව ඉස්සරහා. එතකොට අපේ කොත්තු නයිට් එක? මන් දෙන්නම් කොත්තු නයිට් එක ගෙදරදීම. පැකට් එක කඩලා නටන වතුරකට දැම්මා. විනාඩි 7ක් තඹගෙන හොඳින් පෙරාගත්තා. කල් ටිකක් දැම්මා, ටෙම්පරාදු මිශ්‍රණය දැම්මා. ටෙම්පරාදු කළා. දැන් බඩ පිරෙන්නම ග්‍රෑම් 95ක ෆුල් කොත්තුවක්. හිතපත්තු වෙන සේරා කොත්තු.
Once again runs in Dinath Dissanayaka. He looks so comfortable playing those back foot shots. Anju Karuna Nayaka doesn't show any signs of difficulty in playing those back foot shots. Rocks back nicely and plays through the line. And he doesn't try to hit it very hard in the back foot. He wants to time it sweetly and trusts his bat and trusts its connection. Now those are good signs of a good grooming cricketer. And he is nothing less. Ranesh Silva times the ball beautifully. Megan, I see something interesting in his stance. Just notice in the next delivery, right as the bowler comes to his delivery stride, there is a small movement of the front foot from Ranesh. I would like you to just take a look at it in the next delivery and share your thoughts. There you go. That yes, exactly. Initial movement. That depends from player to player. That is a trigger point, or the movement you take down to trigger yourself and get yourself ready. And that is something we don't often see from school cricketers. That is something we see from players who have who have reached that level of maturity to do those subtle changes. But this is interesting. But many do imitate also other. But that you should be able to develop by yourself and see what works for you. But right now it seems to be working to that kid. Ranesh Silva has cut that ball beautifully through backward point. Just timed to perfection. There you go, that shot again. Wow. On the front foot, on the rise, beautifully played. So much in control. Beautiful hit from Ranesh Silva there. So Thurstan inching close towards that Isipathana score of 169. They're just 22 runs away from that, from leveling the first inning scores, and they have 29.2 overs left. Their first innings, so they'll be definitely eyeing a very good first innings lead. Yes, definitely, if they can make it. If they can go past the first innings score of Isipathana College today, they'll come out very strong tomorrow morning. And I know this is too early, Megan, to ask, but still I would like to ask you, what would be a very good first innings lead for Thurstan College? Well, that depends on how many overs left for them, because it's about 20 runs more. If let's say if they get it by 35th over, it's anyway the 60th. It's anyway 60 overs. So, what would you think? Yeah, that's what that was why I was getting. If they have about 25 overs left and 6 wickets in hand, I should say they should go for about 120 or 150 runs lead. Maybe that will allow them to bowl out Isipathana completely. So, by the time, let's get back to that the next stint, and that's the end of the 31st over. Thurstan College 148 for 4. ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට මික්ස් බෙරි අයිස්ක්‍රීම් white chocolate වලින් වට වූ තිබෙන නැට වෙන රසය Elephant House Wonder Berry Corn fun එකේ next level එක. Elephant House Milk නැවතත් ඔබ අතරමැදට. Keels Crest කොතැනද? රසගුණ එතැන. රසගුණ කොතැනද? පවුලම එතැන. පවුලම ඉන්න තැන ආදරේ ඇති තරම්. Keels Crest රසගුණ සපිරි රටේම සුපිරි. මෙවන විට ලකුණු 148යි කඩලු 4යි එසේසේ ක්‍රීඩා පිටියේ තාමත් ආලෝක තත්ත්වය යහපත්. ඒ අනුව දිනකට අද දිනේ මේ 6ට විනාඩි 15ක් ප්‍රධාන ලකුණු පුරේ හෝරා සටහන. හොඳ පන්දුවක්.
පැය 3කට මඩක් අඩු කාල සීමාවක් ඉනිම පැවැත්වී තිබෙනවා මේ දක්වා. අංජු කරුණානායක සහ රණේෂ් සිල්වා මුල් වතාවටයි මහා තරගයකට සහභාගී වන්නේ. තාමත් පරිණත ඉනමක් ක්‍රීඩා කරනවා කිව්වොත් නිවැරදියි. මොකද ඔවුන් දෙදෙනා නවක ක්‍රීඩකයන් දෙදෙනෙක් වුණත් ඉතා අවශ්‍යම කරන අවස්ථාවේ කණ්ඩායමෙන් හොඳ සම්බන්ධයක් ගොඩනගනවා. අංජු කරුණානායක මේ වෙනුවට 4 පහරවල් 8යි රණේෂ් ද සිල්වා 4 පහරවල් 4යි අපිට විස්තර ලබා දුන්නේ දිමුතු අසංක ලකුණු සටහන් කරුවා අප වෙනුවෙන්. ලකුණු 42ක සම්බන්ධතාවයෙන් මේ වෙනට ගොඩනගා තියෙන 5 වෙනි කඩොල්ල වෙනුවෙන්. අංජු කරුණානායක දවා ගැනීමට තිබූ අවස්ථා දෙකක් මගහැරී ගියා. කණ්ඩායම් දෙකේම පන්දු රැකීම තරම්ම ඉහළ මට්ටමක නැති වුණත් විශේෂයෙන් පාසල් ක්‍රීඩකයන් හැටියට ඔවුන් දරුවෝ උත්සාහය අසාර්ථකයි. නමුත් ඊට වඩා පන්දු රැකීම ගැන හොඳ අවධානයෙන් සිටිය යුතුයි. මොකද SSC ක්‍රීඩා පිටියේ තනතිල්ල නැත්නම් මේ ක්‍රීඩා පිටියේ මතු පිට ඕනම අවස්ථාවක ගෝණේ පාවී ගියත් බිම දිගේ ගියත් ප්‍රශ්නයක් නැහැ. තමත් හොඳින් තනකොළ වැවී තිබෙනවා ජාත්‍යන්තර මට්ටමේ ක්‍රීඩා පිටියක් නිසා. ලකුණු ලබා ගැනීම ඉතාම සාර්ථකයි. ලකුණු 4.75කට වැඩියෙන් 7.6ක්. මම හිතුවා මේ 3 මාර්ක වේගයෙන් ලකුණු රැස් කරයි කියලා ඉනිම ආරම්භයේදී මම පවසුවා අය. දැන් ඊට වඩා හොඳ තත්වයක් මේ. අංජු කරුණානායක මුල්ම අවස්ථාව ලබා දුන්නේ කඩු රකින ක්‍රීඩක ලේෂාන් අමරසිංහට ස්ටම්ප් කිරීම මගහැරී ගියා. ඉන් අනතුරුව කාලික් අමත් වෙත උඩ පන්දුවක් ලබා දුන්නා කව ක්‍රීඩකයා හැටියට සිටියේ. අවස්ථා දෙකේදීම පන්දු යවන්න වුණේ අසාර්ථක තත්වයට මුහුණ දුන්නේ දික්වැල්ල තෙවිඳු දික්වැල්ල. ඉසිපතන කණ්ඩායම වෙනුවෙන් වැඩිම ලකුණු රැස් කරගත්තේ ඔහු ලකුණු 40ක්. එකමහරත තවත් ලකුණු 20ක් පිටිපසින් සිට පළවෙනි මේ ජයග්‍රහණයක් ලබන්නට එක ඉනිමකට පන්දු අර 60ක් නිසා බොහෝ විට මේ තරඟේ පළවෙනි මේ ජය තර්ස්ටන් කණ්ඩායම සතු වෙන ආකාරය තමයි දැන් නම් දිස් වෙන්නේ. නමුත් අපිට ක්‍රිකට් ක්‍රීඩාවේ අනාවේක වැඩි කියන්නට බෑ. මොකද අවසන් කඩළු 4ම එක ලකුණට දැවී ගිය නිසා. ඔව් ඒ ඉසිපතන කණ්ඩායමේ අංජු කරුණානායක නවක ක්‍රීඩකයෙක් හැටියට අර්ධ ශතකයක් වාර්තා කරගෙන තිබෙනවා. නවක ක්‍රීඩකයෙකු හැටියට අර්ධ ශතක ද්විත්වයක් වාර්තා කරගත්තා සත්‍යප්‍රිය ලියනගේ. ඔහු යුද හමුදාවේ ඉහළ නිලයක් දරා මට දැන් හරියටම මතක නෑ ඔහු විශ්‍රාම ගිහිල්ලාද කියලා. කොහොම නමුත් මේජර් ජෙනරල් සත්‍යප්‍රිය ලියනගේ තර්ස්ටන් විදුහල වෙනුවෙන් නවක ක්‍රීඩකයෙකු හැටියට අර්ධ ශතක ද්විත්වයක් වාර්තා කරා එකම මහා තරගයකදී. ඒ වගේම මතක් වෙන තවත් කෙනෙක් තමයි අසීස් ජලාල්ඩීන් රූමි. හොකි සහ ක්‍රිකට් වෙනුවෙන් දස්කම් දැක්වුවා පාසල් ක්‍රිකට් ක්‍රීඩකයෙකු හැටියට. අංජු කරුණානායක ගැන කතා කිරීමේදී විශේෂම ඔහු වයස අවුරුදු 17න් පහළ කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයෙක් තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් ඒකම ආදි තර්ස්ටන් ක්‍රීඩා සමාජ වෙනුවෙන් දෙවන කොටසේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ තරඟවලට සහභාගී වෙනවා. මේ මහා තරඟ ගැන කතා කරනකොට ඉසිපතනේ හිටපු හරිප්‍රිය ජයසේකරවත් මට මතක් වෙනවා. පන්දු යවුවා, පන්දුවට පහර දුන්නා. ඉදිරි පෙළ පන්දු යවන්නේ ඉදිරි පෙළ පිටිකරුවෙක්. ඒ වගේම මතක් කරන කෙනෙක් තමයි තර්ස්ටන් විදුහල වෙනුවෙන් ක්‍රීඩා කළ උමේෂ් කරුණාරත්න. තුන් ඉරියව්වේ දස්කම් දැක්වූ ක්‍රීඩකයෙක්. කෙටි පන්දුවකට පොල් පහරක් ඉතාමත් හොඳින් පන්දුව ස්ථානගත කරනවා. නමුත් කල්මැනි මෙතරම සාර්ථක නැහැ. ලකුණු 4ක් ලබාගන්න තිබූ අවස්ථාව නැත ලකුණු 6ක්වත් ලබාගන්න තිබුණු අවස්ථාව මගහැරී ගියා. එක ලකුණක් පමණයි. ඒ අනුව පන්දු අර 32ක් දිමයි ලකුණු 151ක් දක්වා මුල් ලකුණු සංඛ්‍යාව ඉහළ යනවා. The Joes and Petes are ready to renew their age-old rivalry for the 85th time. St. Joseph's College versus St. Peter's College, the 85th Battle of the Saints. On the 1st and 2nd of March at the Pisara Oval Grounds. Live on Dialogue Television channel number 77, by TV, and ThePapare.com. 56 වෙනි සහෝදරයන්ගේ සටන නැත්නම් Battle of the Brothers
151යි කඩලු 4යි. මේක පන්දු වෙන දිනෙත් කඩලු 1යි ලකුණු 34කට. තර්ස්ටන් ඉන්නේ මේ ලකුණු 150 වාර්තා වුණේ කඩලු 5කට 52 වන පන්දු ඕරේ යවෙද්දී මේ 32 වන පන්දු ඕරේ අවසන් වෙද්දී තර්ස්ටන් විදුහල ලකුණු 150 වාර්තා වන්නේ කඩලු 4ක් පමණක් දැවි. විශේෂයෙන්ම අංජු කරුණානායක මේ තරඟ වාරයේ පසුගිය තරඟ 4ේදී ලකුණු 61ක් පමණ ලබාගෙන තිබෙන වැඩිම ලකුණු සංඛ්‍යා 24යි නොදෙවි. නමුත් මේ මහා තරඟයේදී උන්නදෙවි ලකුණු 69ක් ලබාගෙන තිබෙනවා. පිට ඇතුල් කෙළවර දුන පන්දුව යොමු වන්නේ බැක්වර්ඩ් ස්ක්වයර් ලෙග් දෙසෙන් එක ලකුණක් පමණයි. 152 වන ලකුණු හැටියට වාර්තා වන්නේ. මීට පෙර නිමේෂ් පෙරේරා සහ අංජු කරුණානායක ලකුණු 47ක් එකතු කරා 4 වන කඩුල්ල වෙනුවෙන්. එනි අභිබව යෑමට මේ පිටිකරුවන් දෙදෙනාට අවස්ථාවක් උදා වේවි. තවත් ලකුණු 17ක් පිටුපසින් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ඉසුපතන විද්‍යාලය ලබාගත් ලකුණු 169 ගැන කතා කිරීමේදී හොඳ පන්දුවක් ආරක්ෂාකාරී පියවරක්. මේ මහා තරඟයට සහභාගී වෙච්ච තර්ස්ටන් විදුහලේ වසන්ත වර්ණසූරිය සහ වරුණ සමරසිංහ මට මතක් වෙනවා. දෙදෙනාම පිටිකරුවන් හැටියට පන්දු යවන්නන් හැටියට දස්කම් දැක්වුවා. ලකුණු 152යි අංජු 69ක් මේ තරඟේ ශතකයක් ලබන්න උඩ හැකියාවක් ලැබෙයිද නමුත් බලමු. මොකද ඉනිම නිමා කළ යුතු පන්දු වාර 60ක් යවද්දී නමුත් දැන් තවමත් යන්නේ මේ 33 වන පන්දු වාරය. සෑහෙන පන්දු වාර සංඛ්‍යාවක් තිබෙනවා. මේ සියල්ල අද යවා අවසන් වේවි කියලා හිතන්න අමාරුයි. පවතින කාලගුණ තත්ත්වයේ යටතේ අද දිනේ යව යුතු පන්දු වාර 90 අවසන් කරන්නට තවත් පන්දු වාර 15ක් ඉතුරුයි. 90? 105. පන්දු වාර 15ක් ඉතුරුයි. හරියට පන්දු වාර 90ක් යවහමාරයි. 80ක්ද? 90ක් යවහමාරයි. ඒක තව හරියට 15ක් තිබෙනවා. ගණන් පැටලෙන එක. කෙටි පන්දුව කෙසේ වෙතත් එල්ල කළ දිසාවට නෙමෙයි පන්දුව යොමුවන්නේ. බැලුවේ පුල් පහරකින් බැක්වර්ඩ් ස්ක්වයර් ලෙග් දෙසට පන්දුව යොමු කරන්න. නමුත් පිටේ පිටකල යොදපු පන්දුව තර්ඩ් මෑන් දෙසටයි. වයස අවුරුදු 20ට අඩු ළමයි ලේසි පහසු නෑ. පැය 3ක් ක්‍රීඩා පිටියේ එක දිගට ක්‍රීඩා කිරීම. දැන් ලකුණු 48ක සම්බන්ධතාවයක් ඉනි මේ හොඳම සම්බන්ධතාවයේ වාර්තා වී තිබෙනවා. ඉසිපතන ඉන්නේ වැඩිම සම්බන්ධතාවයේ දෙවන කඩුල වෙනුවෙන් පැවතුනේ. ඩ්‍රයි පාර ලකුණක් නැහැ. මිඩෝන් දෙසටයි පන්දුව වාරේ නිමයි. ලකුණු 154යි කඩලු 4යි ප්‍රථම ඉනිම තර්ස්ටන් විද්‍යාලය. Sri Lanka සමගයේ තේරීම no limit. What do I do for a living? I live for a living. Way out in the wilds of Alaska. Experience real-life adventures. It's a completely life-changing experience. Escape the ordinary. You're just surrounded by mountains. You feel really tiny. Got excited. මේ රණේෂ් සිල්වා කණ්ඩායමේ කළුරකින්න හැටට කටයුතු කරන්න. ඔහු මේ තරගයට පැමිණෙන්න පෙර ආතුව කඩුල්ල පිටුපස දවා ගැනීම 30කට දායක වුණා. ඔව් අද දිනේ තවත් දවා ගැනීම දෙකක් වෙනුවෙන් ඔහුගේ සම්මාදම ලැබුණා.
එනහු කඩුල්ලේ පසුපස සහ ඉදිරිපස දස්කම් දක්වා තිබෙනවා මේ මුල්දනේ. අනිවාර්යයෙන්ම. පිටිකරුවෙක් කෙරට කළු රකින්නෙක් හැටියට මොකද හෝ දැන් හොඳ සම්බන්ධතාවයක් සඳහා ලකුණු 28ක් දායකත්වය ලබා දී දෙන පන්දු 35කට මුණ දී. හොඳ මොකද වයස වරුදු 17න් පහළ ක්‍රීඩා කරන ක්‍රීඩකයන් දෙදෙනා මේ දෙදෙනාම නවකෙක් හැටියටයි මේ අවසරේ හෝ කණ්ඩායම නියෝජනය කරන්නේ. හොඳ පන්දුවක් ආරක්ෂාකාරී පියවරක් ලකුණක් ලබා ගන්නට අවකාශ නැහැ. පන්දු 154 ලකුණු 154යි කඩලු 4යි. විශේෂයෙන් අංජු කරුණානායක හොඳ ඉවසීමකින් ඉනිම ගොඩනගන ආකාරයක් පෙනියන්නේ. ඌට පහරවල් තිබෙනවා. ඒ තමයි ඔහුගේ විශේෂ ශක්්‍යතාවය. ඒ දස්කම හොඳින් උපයෝගී කරගන්නවා වඩා තීව්‍ර වෙනවා ඔහුගේ හැකියාව ඔහුගේ මානසික තත්ත්වය නිසා. කෙටි පන්දුවක් නිදැල්ලනට ඉඩන හොඳින් පන්දු වෙන මාවත තෝරා බේරාගෙන විශේෂයෙන්ම රනේෂ් අර්ධශතක දෙකක් මේ තරඟවාරයේදී පාසල් තරඟවාරයේදී ලබාගෙන තිබෙනවා. හොඳ මනගුණ සංඛ්‍යා 59ක් ඒකම තරඟ 14කට සහභාගී වෙනවා. ඔව් දැන් ඒ පැත්තෙන් බැලුවාම අංජු කරුණානායක ඔහුගේ වැඩිම ලකුණු සංඛ්‍යාව මේ වාර්තා වෙන්නේ ඔහුගේ මුල්ම අර්ධශතකය මේ තරඟවාරයේ ඔහුගේ පස්වන තරඟයට සහභාගී වන්නේ. හොඳ පරිණත ඉනමක් අපි මුලින් කිව්ව ආකාරයෙන් ක්‍රීඩා කරන මේ තමයි ක්‍රීඩකයෝ තමගේ විශ්වාසනිතය ගොඩනගා ගත්තට පස්සේ පන්දු තෝරා බේරාගෙන හොඳ සම්බන්ධතාවයක් ගොඩනගනවා නම් ඕනෑම තරගයකදී ප්‍රතිවාදී කණ්ඩායමට තර්ජනයක්. අතරම හරිත මේ පිටිකරුවා පන්දු වෙන මාවත හරියාකාරව තෝරා ගන්නවා. රණේෂ් දකද මේ අවස්ථාවේ බවුන්සර් පන්දුව ඔලුව මෑත් කරගත්ත පන්දුවේ දැස පන්දුව වෙතම බලාගෙන හිටියා යොමාගෙන හිටියා. දැන් බලන්න රණේෂ් පන්දු 38කට මුහුණ දීලා ලකුණු 28යි. අංජු පන්දු 78කදී 70යි. ඉතින් සෑහෙන යහුසුලුයි ලකුණු රැස් කිරීම. ආරක්ෂාකාරීව කටයුතු කරනා වගේම වේගිනුත් ලකුණු රැස් කරනවා. යසිරු කඩුළු 1යි ලකුණු 27යි සූදානම්. ලකුණු තින් වේග පන්දයන්. පන්දු ඕවර 20 සිට පන්දු ඕවර 30 දක්වා පන්දු ඕවර 10 දී තර්ස්ටන් විදුහල එක කඩුල්ලක් පමණක් දැවී ලකුණු 53ක් එකතු කළා. ඒ කියන්නේ පන්දු ඕවරයකට ලකුණු 5කට වැඩි වේගයක්. මේවරත් බවුන්සර් පන්දුවක් විනිශ්චයකාර මහතුන් සමහර විට තවත් විනාඩි 5කින් පමණ ආලෝක තත්ත්වය පිළිබඳ සලකා බලයි. දැන් නම් හිරු බස්නාහිර දෙසින් අපිට දිස්වන්නේ නැහැ. කෙමෙන් SSC ක්‍රීඩා පිටියට ප්‍රදේශ අඳුර පැතිරී යන ආකාරය දිස් වෙනවා. මේ පන්දුවරේ නිම වුණාම ඊළඟ පන්දුව යවා අවසන් වුන් පසුත් තවත් පන්දුවර 13ක් අද දිනේට යැවීමට නියමිතයි. එතකොට හෙට දවස ගැන කතා කරාම පන්දුවර 20ක් 25ක් විතර අඩුවෙන් යවෙයි කියලා හිතෙනවා. සම්පූර්ණ තරඟයට. අනිවාර්යයෙන්. පන්දුවරේ නිමයි ලකුණු 154යි කඩුළු 4යි ඉනිමේ 34 වන පන්දුවරේ නිම වුණා. Are you or someone you care about prone to heart-related illnesses? You can now rest easy with Avid Heart. Avid Heart lets you get a medical-grade EKG anywhere, anytime. Save a life and give yourself or loved ones peace of mind. Approved by the National Medicines Regulatory Authority. Avid Heart. Heart health at your fingertips. Purchase your Avid Heart device today for just 23,990 rupees and get a free My Doctor Couples package. Available at selected Dialog customer care centers island-wide. Dialog. The future today. JAKS ඉන්ද්‍රජිත් මේ තරඟයේ කොමසාරිස් අධ්‍යාපන දෙපාර්තමේන්තුව වෙනුවෙන් තරඟ තීරක නල්ලයා දේවරාජන් අපේ විනිසුරුවන් දෙදෙනා පිටියේ දීපල් ගුණවර්ධන සහ රවීන්ද්‍ර කොට්ටච්චි අතිරේක විනිසුරු ප්‍රදීප් උඩවත්ත ලකුණු සටහන් කිරීමේදී ශානක ක්‍රිෂාන්ත චන්න සිල්වා සහ දිමුතු අසංක අන්න ප්‍රදීප් උඩවත්ත මෙන්න දීපල් ගුණවර්ධනට ඉක්මනින් යනවා මේ කාල ආලෝක මාපකය රැගෙන යන්නේ ආලෝක පරීක්ෂා කිරීම සඳහා. කොහොවිට
මේ තරගේ තියෙන තත්ත්වය අනුව දැන් තමත් වේගයෙන් ආලෝක තත්ත්වය පහළට යනවා. නමුත් විනිසුරුවන ආලෝකය පිළිබඳ පරීක්ෂා කිරීමේදී ආලෝක මාපකය මුලින් පාවිච්චි කරන්නේ නැහැ. පියවි ඇහැටයි තරගේ නතර කරන්නේ. ඉන් අනතුරුව තමයි ආලෝක මාපකයේ සටහන් ලබා ගන්න. ඊට අමතරව විනිසුරුවන්ට හැකියාව තිබෙනවා තමන්ගේ අන්තේ පිතිකරණාංශයේ ඉන්න අතරවාරයේදී පොඩ පරීක්ෂා කරලා බලන්න ආලෝක තත්ත්වය පිළිබඳව හොරෙන්. හොරෙන්? විනිසුරුවරු හොරෙන්? මොකද නිල වශයෙන් පරීක්ෂා කරන්න බෑ. තරඟ කොන්දේසි ICC තරඟ කොන්දේසි යනවා පියවි හැට තමයි. නමුත් උන්ට පුළුවන් නිල වශයෙන් නොවුනත් උන්ට මේ ආලෝක තත්ත්වය පහළට යනවද නැද්ද කියලා පරීක්ෂා කරන අවකාශය තිබෙනවා. එහෙම කියන්නේ. ප්‍රබල ඉල්ලීමක් අවස්ථාවේදී මම හිතන්නේ පිත්තේ වැඩි. ඔබට ඇහෙන්නේද අවුලක් නැහැ කියා. ඔව් පිත්තේ වැඩි පාදේ වදින්නේ නියත වශයෙන්ම දෙවියාමක් නැහැ. දැන් නම් කණ්ඩායම් දෙකේම පිටියේ මැද සිටින ක්‍රීඩකයන්ට සෑහෙන වෙහසක් දැනෙනවා. විනිසුරුවන්ට ඒ වගේම ඇති. කොහොමද දැන් සෑහෙන චන්න සිල්ලට හොඳට පේනවද මන්ද මැද්ද වෙනදී? ත්‍රස්ටන් විදුහලේ සෑහෙන කාලයක සිට ලකුණු සටහන් කරු හැටියට කටයුතු කරනවා. විපුල පළ ප්‍රයෝජන සහිත පුද්ගලයෙක්. කෙලින්ම පන්දුව කඩුල්ලේ වදිනවා සමගම අංජු ලකුණු 70ක් ලබ සිටියේදී ක්‍රීඩා පිටින් ඉවත් කරන දිනෙත් සමත් වෙනවා. ඒ අනුව කණ්ඩායමේ පස්වන කඩුල්ල දැවී යනවා ලකුණු 154ක් ලබා සිටියේදී. ලකුණු 48ක සම්බන්ධතාවයක් නිම වෙන්නේ මේ විදිහට. පන්දුව සෑහෙන ඔහු තුලට දෝලණය වෙනවා. දෝලණය නිසා තමයි ඔහුට පන්දු පාර හරියට සාර්ථක කරගන්න බැරි වෙන්නේ. හොඳ ඉනිමක් ක්‍රීඩා කළා. 4 පහරවල් 8යි. පන්දු 80කට මුහුණ දුන්නා. බලන්න ප්‍රහාරාත්මක වේගය 87.5යි. අංජු කරුණානායක. හොඳ ඉනිමක්. ලකුණු 70යි පන්දු 80යි. දැන් සාමාන්‍යයෙන් මාරු වෙන්න කියන්නේ 4 සීමාව ඇතුළේදී නේද? අනිවාර්යයෙන් මේ තමයි වියුත්තේ කාලේ අපතේ හැරීම යන කොන්දේසි යටතේ නැත්නම් නීතිය යටතේ අවකාශ තිබෙනවා විනිසුරුවන්ට උන්ට අවවාදයක් ලබා දෙන්නට. සාමාන්‍යයෙන් පිටිකරුවා 4 සීමාව තුළ දෙවිගේ පිටිකරුවා සහ නැවත ක්‍රීඩා පිට අවතීන වන පිටිකරුවා ඒ මාරු වීම නැත්නම් ක්‍රීඩා පිටිය තුළදී 4 සීමාව තුළදී අපිට ෆීල්ඩ් ඔෆ් ප්ලේ තුළදී විය යුතුයි. ගුණා නම් හොඳයි. අනිවාර්ය විය යුතුයි. ඒ තමයි නැත්නම් ඒ කාලේ අපතේ හැරීමක් කෙරෙට පිටිකරණාංශයේ පැත්තෙන් ඒ වෙලාව අඩු කළා. ඒකම විනාඩි 2ක් ගියොත් අවවාදයක් දෙනවා. විනාඩි 3ක් ගියොත් ඉල්ලීමක් කරන අවකාශ දෙනවා. දෙවියමක් කෙරෙට ටයිම් මම මේ එතෙන් දෙන්න තමයි මේ වගේ හරස් ප්‍රශ්න ටික ඇහුවේ. සෑහෙන ඈත සිට එන්න ඕනේ ක්‍රීඩාගාරය SSC ක්‍රීඩා පිටියේ. මේ තරගය පැවැත්වෙන්නේ සිංහ ක්‍රීඩා සමාජ ක්‍රීඩා පිටියේ. කඩුළු 5ක් දැවි බොවිට විනිසුරුවන් තීරණය බලමු. තරගය නතර කරයිද? මොකද ආලෝක තත්ත්වය පිළිබඳව උන් සාකච්ඡා කරනවා විය හැකි අනිවාර්යයෙන්ම. මේ දීපාල් ගුණවර්ධන සමග රවීන්ද්‍ර කොටච්චි එන්න ක්‍රීඩා කරමු. ඔව් තාමත් නැහැ. අවස්ථාවේදී තරගය නතර කරයිද බලමු. මොකද ආලෝක තත්ත්වය සෑහෙන ඉක්මනින් පහළට යන ආකාරය තමයි දිස්වන්නේ. නව පිටිකරුවා ආවා ගියා. තරගයේ දිනේට නිම වෙද්දී
රනිෂ් සිල්වාට වාසනාව තිබුණා රැඳී සිටින්න. නමුත් ඒ වාසනාව අංජු කරුණානායකට තිබුණේ නැහැ. ඔහු දෙවරක් දවාගෙන තිබූ අවස්ථාවන් මගහැරි ගියා. අවසානයේ ඔහුගේ වාසනාව අවසන් වුණා කියලා තමයි කියන්න තියෙන්නේ. දැන් ආලෝක මාකපගේ දත්ත ලබා ගන්නවා. විශේෂයෙන් හෙට දිනේට වැදගත් වෙනවා. 56 වන සහෝදරයන්ගේ මහ ක්‍රිකට් තරගයේ තර්ස්ටන් ඉසිපතන මහ ක්‍රිකට් තරගයේ මුල් දිනයට තරගය නතර වෙනවා. තවත් පන්දු ඕවර 13ක් මදක් අඩු ප්‍රමාණයක් යැවීමට නියමිතව තිබුණා. වැඩි පිරිසක් අද තරගයේ නැරඹීමට පැමිණ සිටියේ නැහැ. නමුත් කොහොම වුණත් ප්‍රවේගකාරී ඉනිමක් නොවුනට තර්ස්ටන් ඉනිම සෑහෙන හොඳින් ක්‍රියාත්මක වී තිබූ බවක් එකහෙලා කියන්න ඕනේ. විශේෂයෙන් දිවාහාරයෙන් පස්සේ තරගය සෑහෙන හොඳ උද්‍යෝගයක් ඇතිව ඔබ වෙත ගෙනීමට papare.com අපට හැකියාවක් ලැබුණා. දහවන වසර සමරමින් ThePapare.com ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා වෙබ් අඩවිය හැටියට උන්ගේ කාර්යභාරය හොඳින් අවබෝධ කරගෙන ඉහළ මට්ටමින් කරනවා. ලාල් සහ පිරිස පිටිය ආරක්ෂා කිරීමේ කටයුතු දැන් සිදු කරනවා. මේ පිටිය බාරව කටයුතු කරන්නේ ලාල්. පින්සුරුවන් සමග කතා බහක යෙදෙනවා. තරගය ආරම්භයේ සිටම සෑහෙන හොඳින් කණ්ඩායම් දෙක පැවති සූදානම අප දුටුවා. පහසුවෙන් ලකුණු අතර සිටීමට ඉදිරිපෙළ පිතිකරුවන්ට අවස්ථාවක් ලැබුණා. මේ මුල්ම දැවී යාම මන්දීප හොඳ උඩ පන්දුවක් රැකගත්තේ නිමේෂ්. අනතුරුව විශේෂයෙන් තෙවිඳු හොඳින් ලකුණු අතර සිටියා රවිදු සමග. ලකුණු 38ක සම්බන්ධතාවයක් දෙවන කඩුල්ල වෙනුවෙන් තෙවිඳු දැවී ගියා බවන්ත හමුවේ. ඉන් අනතුරුව රවිදු අංජු උඩ පන්දුවක් රැකගත්තා. ආයේෂ් පන්දු යවුවේ. ලෂාන් දැවී ගියා ඉතා ඉක්මනට ලකුණු 3යි. ඉන් අනතුරුව මේ ඉසුරුගේ දැවී යාම අංජු නැවතත් උඩ පන්දුව රැකගන්නේ. පන්දු යවුවේ බවන්ත. අනතුරුව සමිඳු හොඳ ඉනිමක් ක්‍රීඩා කිරීමෙන් අනතුරුව ලකුණු 30කට දැවී ගියා. මේ සවින් දැවී යාම රනේෂ් කඩුල්ල බිඳ දැම්මා. ඉන් අනතුරුව ඔහු මදුෂිකගේ උඩ පන්දුව රැකගත්තා. මේ කාලික් ලකුණු නොලබා ක්‍රීඩා පිටියේ නිවත් වුණා. අනතුරුව යසිරු අවසන් පිතිකරුවා දැවී ගියේ අංජෝගේ තුන්වන උඩ පන්දුව රැක ගැනීමත් සමග සඳරුවට කඩලු 4යි. අනතුරුව තර්ස්ටන් ඉනිම ලකුණු 20ක් ඉක්මනින් ලබා ගැනීමෙන් අනතුරුව යොහාන් දැවී ගියා දිනත්ගේ පන්දුවක් හමුවේ ලකුණු 20යි. ජයවිහාන් මහවිතාන ලකුණු 20 දී දෙවන කඩුල්ල හැටියට ක්‍රීඩා පිටින් නැවතුණා කලිත්ගේ පන්දුවක් හමුවේ. අනතුරුව අවිෂ්ක ක්‍රීඩා පිටියේ දැවී ගියා යකතුරු ලකුණු 9කට. නිමේෂ් සහ අංජු ලකුණු අතර සිටියා. අංජු විශේෂයෙන් වාසනාවත් සමගින් ප්‍රවේගකාරී ඉනිමක් ක්‍රීඩා කළා. අවසන් වර දැවී ගියේ අංජු කරුණානායක දෙවන කඩුල්ල දිනත් වෙනුවෙන්. රනේෂ් නොදැවී ක්‍රීඩා කරමින් සිටියේ. මේ තර්ස්ටන් ඉනිම හොඳ ඉනිමක් අංජු කරුණානායක සහ රනේෂ් සිල්වා අතරේ සම්බන්ධතාවයේ ලකුණු 48යි. ඊට පෙර නිමේෂ් සහ අංජු ලකුණු 47ක්. ඊටත් පෙර අවිෂ්ක සහ අංජු ලකුණු 39ක්. හොඳ සම්බන්ධතාවයන් 3ක් පවත්වාගෙන තිබෙනවා ඉනිමේ. අතරේක ලකුණු 12යි. ඉසිපතන වෙනුවෙන් පන්දු යැවීමේදී දිනත් සනාගි තමත් හොඳින් පන්දු යැවුවා. ද පාලනයක් ලකුණු 37කට කඩුළු 2යි. යසිරු හොඳින් පන්දු යැවුවා ලකුණු 27කට එක කඩුල්ලයි. මදුෂික සෑහෙන මේ පරක්කු වෙලා පන්දු යැවුවේ. තෙවිඳුට කඩුළු දවා ගැනීම තිබූ අවස්ථාවන් මගහැරී ගියේ දුර්වල පන්දු රැකීම නිසා. නමුත් ඔහු සාමාන්‍යයෙන් හොඳින් පීඩනයේ යොදා පන්දු යැවූ ආකාරයක් අප දුටුවා. ලකුණු ඔහු හමුවේ රැස් කිරීම කොහොම වුණත්
ලකුණු 169ක් ලබාගත් තර්ස්ටන් කණ්ඩායමේ පන්දු යැවීමේදී බවන්ත ලකුණු 37කට කඩලු 5යි සඳරු ලකුණු 41කට කඩලු 4යි 169යි ඉසිපතනය තර්ස්ටන් 154ට කඩලු 5යි. අපි කෙටි විවේකයක් ලබා ගන්නවා, කෙටි විරාමයක්. ඉන් අනතුරුව උපේන්ද්‍ර සමග කතා බහට එක්වෙන්න හැකියාව තිබෙනවා. Cheesy treats, we want more. Crescent Mini Keeves. Try it. Love it. The original Mini Keeves, only from Crescent. හොඳයි සහෝදරයන්ගේ සටනේ 56 වන දිගහැරීමේ ප්‍රථම දිනය නිමාව දකින්න. සාරාංශගත කොට කිව්වොත් මම හිතන්නේ අද දවස පුරා සමස්ත තරගයේ වැඩි ගෞරව වලට හිමිකම් කියනද තර්ස්ටන් විද්‍යාලීය කණ්ඩායමට හැකියාව ලැබුණා. ඒ අතරතුරේදී අපි දවසේ නිමාව සලකුණු කරන කතා බහට එන්න සූදානමින් ඒ කතාවට අද දවසේ ආරම්භය වගේම අපත් එක්ක අනුග්‍රහක දායකත්වයේ අනුග්‍රහක පාර්ශ්වය නියෝජනය කරන්නේ ක්‍රසන්ට් කෘත්‍රිම රසකාරක වර්ණකාරක කල්තබා ගැනීමේ ද්‍රව්‍යයන් තොර හිතේ බයක් නැතුව ආහාරයට ගන්න පුළුවන් ආහාර නිෂ්පාදනය කරන ආයතනයක් හැටියට ක්‍රසන්ට් කොචි බයිට්ස් එතකම මිනිකියුස් ඔබට හඳුන්වා දෙනවා. ඒ කාතල් බඳගෙන තමයි අපි දවස නිමා කරන්නත් සූදානම්ින් ඉන්නේ. දමිත් විරසිංහ මාත් එක්ක මං කියපු කාරණාවට එකඟද නැද්ද? ඒ කියන්නේ දවසේ වැඩි ගෞරව මගේ විශ්වාසය නම් පැහැදිලිවම තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම තමන් ළඟ තියාගත්තා. අනිවාර්යෙන්ම දිනේෂ් මම ඔබත් එක්ක 100%ක් එකඟ වෙනවා. මොකද ඒගොල්ලෝ පන්දුවෙනුත් පිත්තෙනුත් දෙකෙන්ම හොඳටම සෙල්ලම් කරා අද දවසේ. ඉතින් අනිවාර්යෙන්ම ඒගොල්ලෝ කිව්වොත් අර දවස ජයග්‍රහණය කරා. දැන් තියෙන්නේ තරඟ ජයග්‍රහණය කරන්න විතරයි. ඇත්තටම නියර් පර්ෆෙක්ට් එෆර්ට් එකක් කියලා කියන්න පුළුවන්. හොඳටම පන්දුවෙනුයි පිත්තෙනුයි දෙකෙන්ම ඕල් රවුන්ඩ් හොඳටම සෙල්ලම් කරපු දවසක් කියලා කියන්න පුළුවන් තර්ස්ටන් විද්‍යාලයට. ඉසිපතන විද්‍යාලය ගැන කතා කරොත් ඇත්තටම කනගාටුයි. පවසන්නේ ඒගොල්ලොන්ගේ පිත්තෙනුත් පන්දුවෙනුත් පැචස් වලින් තමයි මේ පර්ෆෝම් කරේ. මට හිතුනේ ඕන්ට පිත්තෙන් මීටර දෙයක් කරන්න ඉඩ කඩ තිබුණා. පන්දුවර 57ක් ඉනිමක් පුරා ඉනිමක් නිර්මාණය කළා. පන්දුවර 57ක් පුරා. පන්දුවර 56ක් 55ක් වෙනකන් ඔවුන්ගේ කඩළු 6ක් පමණයි බිඳ වැටී තිබුණේ. එවැනි තත්ත්වයකදී ඔවුන් අපි මෙහෙම පන්දුවර 50ක් කියමු. පන්දුවර 50යි කඩළු 6 කියන මට්ටමේ කියමු. එවැනි මට්ටමකදී ලකුණු 150ක් පමණක් වාර්තා කිරීම 100 පන්දුවර 60කට පමණක් සීමා වන තරගයක එතන ප්‍රශ්නාර්ථයක් තිබෙනවා. ඔවුන් ටිකක් අර නෙගටිව් ආකාරය ධනාත්මකව නොවේ ඔවුන් ඍණාත්මකව තමයි පන්දුවට පහර දුන්න ආකාරයක් දකින්න දෙන්නේ. කොහොම වුණත් තරගයේ කෙටියෙන්ම කියන සාරාංශය ඔය ආකාරයෙන් පිළිගැහෙද්දී අපි බලමු කොහොමද සාරාංශගත කරන්න පුළුවන්කම තියෙන්නේ. දවස කොහොමද නිර්මාණය වුණේ සහෝදරයන්ගේ සටනේ ප්‍රථම දවස පුරා තරගයේ කාසිය වාසී ජයග්‍රහණය කළේ තර්ස්ටන් නායකයා වූ ආරාධනය කළ ඉසිපතන ක්‍රීඩකයන්ට තරගයේ ප්‍රථමයෙන් පන්දුවට පහර දීමට යනුව පතන ක්‍රීඩකයන් 169කට සීළු ක්‍රීඩකයන් දැවී ගියා. දික්කල්ලගේ ඉනිම තමයි දිගම ඉනිම ලකුණු 40ක් එයත්. ඊට අමතරව සමිඳු උත්සර ලකුණු 30යි. පන්දුවේ ප්‍රමුඛයා බවන්ත ජයසිංහ තමන්ගේ ප්‍රථම මහා තරග අත්දැකීම කඩළු 5ක් ඔහුට ඊට එකම නායකයා සඳරු ඩයස් හොඳ පන්දුවීමක් 41කට කඩළු 4යි. පිළිතුරුවීම දින නිමාවේදී අයහපත් ආලෝක තත්ත්ව නිසා තරගෙන් නතර කරද්දී තර්ස්ටන් විද්‍යාලය ලකුණු 154යි ලකුණු 15ක් පිටුපස්සෙන් ඉන්නේ. එහි ප්‍රධානතම නැංගුරම බවට පරිවර්තනය වුණේ අංජු කරුණානායක. ඔහු ලකුණු 70ක් අර පතන පිටිකරුවන්ට හොඳ උදාහරණයක්. ඔහුගෙන් පන්දු 80ක් පමණක් වැය කරමින් මේ ලකුණු 70 ඔහු වාර්තා කළේ. දින දිසනායක හොඳ පන්දුවීමකට නිරත වුණා. කඩළු දෙකක් පමණක් හිමි වුණත් ඔහුගේ පන්දුවීම විශිෂ්ටයි. ලකුණු 37කට කඩළු 2යි. යසිරු කස්තුරාරච්චි මදුෂික සහ කලිකම එක් කඩළු වලින් දවා ගන්නට සමත්කම් දක්වා. ඔක තමයි සාරාංශය. මම හිතන්නේ මම කැමති අංජු කරුණානායකගේ ඉනිම පිළිබඳව දමිත් පොඩ්ඩක් කතා කරන්න. ඒක හොඳ ඉනිමක් සහ දැන් සටන්කාමී තැනකට හොඳ පිබිදෙන තැනකට ඉසිපතන සමයන් තර්ස්ටන් විද්‍යාලීය කණ්ඩායම අරගෙන ආපු ඉනිම. ඔව් ඇත්තටම එයාගේ 4/8න් 4/8ම තිබ්බේ ග්‍රවුන්ඩ් එක වටේටම සෙල්ලම් කරලා තිබ්බා. ඔෆ් එකෙන් ලෙග් එකෙන් ෆ්‍රන්ට් ඔෆ් ද විකට් හැම තැනින්ම එයා 4/8 ලබාගත්. ඒ වගේම තමයි එයාගේ තව දෙයක් තමයි මම දැක්කේ අර පොසිටිව් බැටිං. සිංගල්ස් වර්ක් කරලා ලකුණු කොයලාවෙත් ලකුණු බැලුවා. ඒක තමයි එයාගේ ඒ ඉනිං එකේ විශේෂයෙන්ම කියන්න පුළුවන් දේ මට හිතෙන දිනේෂ්. ඒ කියන්නේ අර පිබිදුණු මනසකින් ඔහු නිතරම Tamanගේ ඉනිම නිර්මාණය කළා. ඒක වැදගත් කාරණාවක්. මොකද හැමතිස්සෙම කුතුහලයකින් ඉන්නට ඕන පිටිකම. මට ඊළඟ පන්දුවේදී ලකුණක් 2ක් 4ක්
4ක් බැරනම් 2ක්, 2ක් බැරනම් 1ක්. එහෙමත් බැරනම් කඩුල ආරක්ෂා කරගැනීම. මේ සියලු සිද්ධාන්තවල පිහිටා සිට ඔහු තරගයේ අද දවස පුරා ඉනිම දියත් කළා. අවාසනාව දිනේ නිමාවට මොහොත ඉතිරිව තිබේදී ඔහුගේ ඉනිම ඔහුට නිමා කරන්න සිද්ධ වීම 580යි ලකුණු 70යි අංජු කරුණානායක දවසේ පිටිකරණයේ කැපී පෙනෙන ධීරයා. බලමු කොහොමද ඔහු ඉනිම නිර්මාණය කරේ කියලා. ඔය ඇත්තටම දිනේෂ් අර මම කලින් කිව්වා වගේ යා ෆ්‍රන්ට් ඔෆ් ද විකට් හොඳ සෙල්ලම් කරනවා, ලෙග් එකෙත් අර ගැප්ස් වලට ගහගෙන තමයි සෙල්ලම් කරේ. හොඳටම සෙල්ලම් කරා කියලා කියන්න පුළුවන්. මම හිතන්නේ එයා මුලින්ම මුළු සීසන් එකේ හොඳටම සෙල්ලම් කරපු දවස වෙන්න පුළුවන් අද. අර සමහර කට්ටිය කියනවා බිග් මැච් ප්ලේයර්. බිග් මැච් එකකදී හොඳටම සෙල්ලම් කරන ක්‍රීඩකයෝ සමහරක් විට සීසන් එකේ හොඳට සෙල්ලම් කරන්නේ නැහැ. සීසන් එකේ හොඳට සෙල්ලම් කරේ නැති වුණත් මේ තමයි යා දැවි යන විදිය. ඔහු දැවි ගිය පන්දුවක් පිටිකරුවෙක් දැවි යා යුතු පන්දුවක්. ඒ කියන්නේ ඊටමත්ම හොඳ පන්දුවක් ඔහු අර නරක පන්දුවකට දැවි ගියේ සහ නරක පහරක් එල්ලකොට නෙමෙයි. හොඳ පන්දුවක් පිටත් පාවරණයත් මැද එක මද හිදසක් තිබුණා. පන්දුව එතන හරියටම හොයාගන්න සමත් වුණා. එච්චර හවස් වෙලා 5:45ට 6ට වගේ ලං වෙලා තියෙද්දි දීනා දිසානායක බෝලේ ස්විං කරා. අලුත් බෝලින් ස්විං කරා, පරණ බෝලින් ස්විං වුණා. ඇත්තටම මං කියන්නේ ඉසිපතන විද්‍යාලයේ තිබ්බ එකම හොඳ දේ මං කිව්වොත් ඒගොල්ලෝගේ ෆීල්ඩ් එකේ කැචර්ස් මිස් කරා, බෝලර්ස්ලා හරියට තැනට දැම්මේ නැහැ. ඒ වගේම ෆීල්ඩ් ප්ලේසින්ග්ස් වැරදි. හැබැයි දීනා දිසානායක තමයි තිබ්බ එකම හොඳ දේ හොඳින්ම පන්දු යවුවා කියලා කියන්නේ. අර බොහෝ කළුවලා මැද මතුවුණු එකම රිදී රේඛා බවට ඔහු පරිවර්තනය වුණා. ඔහුගේ දෝලනය සහ පතිතය එත් එකම වේගය. ඔහුගේ වයසේ තරමට ඔහු ඒ ඉතාමත්ම හොඳින් පරිපූර්ණ කළ ආකාරයක් දකින්න තිබුණේ. කඩුළු 5ක් බිඳ වැටෙන අතරතුරේදී තමන්ගේ පිළිතුරු ප්‍රතිමිනිම නිර්මාණය කිරීම සඳහා තර්ස්ටන් විද්‍යාලීය කණ්ඩායමේ කඩුළු බිඳ වැටුනේ කොහොමද? මෙන්න ඒ මතකය අලුත් කරන වෙලාව බලමු. දමිත් කඩුළු බිඳ වැටුණු ආකාරය ප්‍රථම පන්දු කඩුල්ලත් ඉතාමත්ම හොඳ දිනත්ගේ හොඳ පන්දුවීමක්. මේ නම් කුල්ලෙන්ති පන්දු පහරක් එල්ල කළේ. අර කිව්වා වගේ පළවෙනි විකට් එක ඕන බෝල කෙනෙක්ගේ ඩ්‍රීම් එකක්. top of the off wicket එකට වදිනවා කියන්නේ අවසන් පන්දුවත් ඒ ආකාරයෙන්ම. ඒ දෙකට මෙහෙමකම් කියන්නේ දිනක්. දීනත් දිසානායක මම කලින් කිව්වා වගේ ඔහු තමයි හොඳින්ම පන්දු යවුවේ. නමුත් අංජු කරුණානායක තමයි අද දවසේ වීරයා. විශේෂයෙන්ම ඔහු ඒ ටීම්ස් දෙකේම වෙනස වුණේ ඔහු ලකුණු 80ක ලකුණු 70ක් ලබාගෙන. මොකද අනිත් එක්කෙනෙක්වත් එච්චර අඩු පන්දු ගානකට ලකුණු වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගත්තේ නැහැ. ඉතින් එයාගේ අර ස්ට්‍රයික් රේට් එක ඔහු ගාව පොඩි වාසනාවකුත් තිබ්බා. ලකුණු 46 දී ඔහු ස්ටම්ප් කිරීමකට හොඳම අවස්ථාවක් තිබුණා. ලෂානම් සූර්යයන් ඒ අවස්ථාවේ ගිලී ගියා. ඊට පස්සේ ඔහු අර්ධශතකයේ වාර්තා කරන එජ් වීමක් තර්නන් ක්‍රීඩකයාගේ හිසට ඉහළින්. ඊට පස්සෙත් උඩ පන්දුවක් ලබා දුන්නා කාලික් අමත් ගතින් ඒ ගිලී ගියා. නමුත් ඊළඟ වතාවේ දින තවදුරටත් ඒ වාසනාවට එහි පළල දිග පළල වැඩි කරගන්න අවස්ථාවක් ලබා දුන්නේ නැහැ. ඔහුගේ ඉනිම නිමා කළා. ඒක තමයි කියන්නේ දිනේෂ් අර luck favors the brave කියලා. එයා හොඳට brave ක්‍රීඩා කරා. එයාගේ shots වලට ගියා. එතනදී තමයි ඒ කිව්වා වගේ තිබ්බ වෙනස තිබ්බේ ඒකයි. එයාගේ shots වලට ගියා. ඉසිපතන ක්‍රීඩකයෝ කරපු නැති දෙයක්. ඔව් ධෛර්යය වුණත් වාසනාව වුණත් සලකන්නේ අවධානමක් බාර ගන්න කෙනෙක්ට විතරයි. ඒ කියන්නේ කිසිම ආකාරයක පරාජිත මානසිකත්වයකින් හකුලාගෙන ඉන්න කෙනෙකුට වාසනාව යාගේ පැත්තේ දාන්න නැහැ. ඒ හින්දා නැගිටිය යුතුයි, පිබිදිය යුතුයි. එවිටයි වාසනාව හෝ ඕනෑම දෙයක් හිමිකම් කියන්නට පුළුවන්කම තියෙන්නේ. බලමු හෙට දවසේදී වාසනාව කාටද? දක්ෂතාවයත් එක්ක පෑහෙන වාසනාවේ දිගපළල අපි ඔබත් එක්ක බෙදා හදා ගන්න සූදානම් ඉන්නවා. ඒ සහෝදරවරුන්ගේ 56 වන සටනේ දෙවන දිනය, තීරණාත්මක දෙවන දිනය බලාපොරොත්තු වෙනවා මේ වතාවේ. අවුරුදු 19කින් මුණුන ගැසුණු ප්‍රතිඵලයක් මේ වතාවේදී මුණ ගැහි කියන බලාපොරොත්තුය. එහෙමනම් අදට සමුගමු. සමුගන්නට පෙර ආත්ම නැවතත් මතක් කරනවා දවසම රසගැන්වීමේ පාර්ශවයේ තමයි අපේ ප්‍රධාන අනුග්‍රහක දායකත්ව ලබා දෙන්නේ කර්සන්, මිනිකිව්ස් සහ කොච් බයිට්ස්. අපි ආරාධනය කරනවා ඔබට රස විඳින්න. ඇත්තට මෙය ඔබට රසවත් අත්දැකීමක් බවට පත් වෙනවා. ක්‍රිකට් හි රසවත් අත්දැකීම හෙටත් ඔබත් එක්ක බෙදා හදා ගැනීම බලාපොරොත්තු ඇතිව දමිත ඔබට ස්තුතියි කියමින් අපි සමුගන්නවා. ආරාධනය කරනවා ලෝකේ කොතන හිටියත් ඔබ ආදී ඉසිපතනෙක් නම් ආදී තර්ස්ටන් සිසුවෙක් නම් ඔබට ලෝකේ ඕනම තැනක ඉඳගෙන ඔබේ නව පරම්පරාවේ ක්‍රීඩා පුරවත්ය දැක බලා ගන්න පුළුවන්. ඔබ මේ පාසල් වල පමණක් වන්නට අවශ්‍ය නැහැ. ලංකාවේ ක්‍රීඩා ව්‍යාපෘතය ලංකාවේ හැදෙන ක්‍රිකට් තරු හඳුනා ගන්න ලෝකේ කොතන හිටියත් ඔබට පුළුවන්කම තිබෙනවා. ආරාධනය සමගින් තමයි අදට සමුගෙන යන්නේ. සමගන්න මොහොතේදී ප්‍රාර්ථනා කරනවා. ජයග්‍රාහී දිනක් සමගින් ජයග්‍රාහී හෙට.